දුටුවේ නැහැ වෙනදා අපි මේ පෙරහුරුවේදී අපි දුටුවා මේ ක්‍රීඩා පිටියේ සිටම අර බොහෝ දරුවන් මෙන්ම වැඩිහිටියනුත් ආස කරන ඒ දසුන ඒ ප්‍රහාරක යානා අතීතයේ තිබූ යානා අපට දක්නට ලැබුණා. ඒ කෆීර් යානා මේ නාලන්දා ක්‍රීඩා පිටිය ඉහළින් ගමන් කළ පෙරහුරුව ඒ ඊයේ පෙරහුරුව තිබුණා නම් අද දිනේදී නිරන්තරයෙන්ම අපට දැක් ගන්න හැකියාවක් ලැබේ. නිසකවම දැන් මේ වන විට භූමියේ තිබෙන සංදර්ශනය ආරම්භ වී තිබෙනවා. අපි තව නොබෝ වෙලාවකින් බලාපොරොත්තු වෙනවා. දැන් තරගය ආරම්භ කිරීමට ප්‍රධාන විශ්වකාරවරුන් දෙපළ ක්‍රීඩාංගණයට සිටිනවා. දර්ශන පෙරේරා සහ රසාංජ දුල්සරි විනිශ්චයකරුවන් දෙපළ ක්‍රීඩා පිටියට අවතීර්ණ වී තිබෙනවා. තරග විනිශ්චය කරන නිසා මේ දෙවන දිනේ තරගය ආරම්භ කිරීමට සූදානම්. වයස 19න් පහළ පළමු කොටසේ සී කාණ්ඩයේ ප්‍රබල නාලන්ද කණ්ඩායම් සහ ප්‍රබල මහානාම විද්‍යාලය. සී කාණ්ඩයේ අංක 1 සහ අංක 2 අතර තියුණු තරගයක් අපේක්ෂා කළා ඊයේ දිනේ තරගයේ ආරම්භයේදී. මේ තහවුරු කළා විශේෂයෙන් මේ අවස්ථාවකදී මහානාම විද්‍යාල ලකුණු 56කට කඩලු 5ක් බිඳ වැටුණා. නමුත් ඉන් අනතුරුව ඩිලීෂගේ ඉනිම ඉතාමත් සුවිශේෂී ඉනිමක් බවට පත් වුණා. හොඳ සහායක් ලබා දුන්නා සවිදු කාවින්ද. මේ දෙදෙනා අතර ලකුණු 72ක සබඳතාවයේ තීරණාත්මකයි. ඒ ලකුණු 72 සබඳතාවයේ නොවන්නට මහානාම කණ්ඩායමේ ඉරණම ඔයිටත් වඩා වෙනස් වන්නට ඉඩ තිබුණා. ඔවුන් අවසානයේ ලකුණු 175ක් ලබා ගත්තා. පන්දු වාර 75යි පන්දු 3ක් තුලදී මුල් ඉනිමට. ඒ වගේම විශේෂ දෙයක් සිදු වුණා ඊයේ නාලන්ද විද්‍යාලයේ නායකයා අවිෂ්ක කාසිය වාසිය දිනාගෙන සඳහන් කළේ ලකුණු 150 175 අතර මහානාමයෙන් සීමා කිරීමට බලාපොරොත්තු වන බව. ඔහුගේ සැලසුම සාර්ථක වුණා 175කට සීමා කළා. ඒ වගේම ඔහු සඳහන් කළා ආරම්භක වේග පන්දු යවන්නන්ගේ මුල් පැය එකහමාර තුල කඩු ලබා ගතහොත් ඒ සීමාවට යා හැකි බව. එය පැහැදිලි වුණා මුල් කාල සමය තුල කඩලු 5ක ඕන් බිඳගත් ආරම්භක වේග පන්දු යවන්නන්. නායකයාගේ සැලසුම් එසේම ක්‍රියාත්මක වී මහානාම විද්‍යාලයේ කණ්ඩායම 175කට සීමා වී තිබියදී මේ දෙවන දිනේ තරගය ආරම්භ කිරීම සඳහා පිතිකරුවන් ක්‍රීඩා පිටියට අවතීර්ණ. ඊයේ දිනේ චමෝද්‍ය රාජපක්ෂ නොදැවී සිටි. දැන් අනෙක් පිතිකරුවා නව පිතිකරුවා මොකද අවසන් පන්දුවෙන් ඊයේ දිනේ කඩුල්ලක් බිඳ වැටු නිසා එම පන්දුවරේ තුල පන්දු 3ක් තමයි ඒවා තිබුණේ. ඒ නිසා අද එම පන්දුවරේ ඉතිරි පන්දු 3 යොමු කළ යුතුයි. ඒ අද දිනේ පන්දුවර වලට ගණනය වන්නේ නැහැ. ඒ නිසා පන්දු 3ක් අද ඊයේ දිනේ ඉතිරි වූ පන්දු හැටියට ක්‍රියාත්මක කිරීමට නියමිතයි. විශේෂයෙන්ම මේ තරගය පැවැත්වෙන්නේ නාලන්ද විද්‍යාලීය ක්‍රීඩාංගණයේ. සත්කාරක කණ්ඩායම නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. මේ ක්‍රීඩකින් දෙදෙනා අද උදෑසන මේ තනතිල තුල ස්ථාවර වීම ඉතාමත්ම අත්‍යවශ්‍යයි. ඉනිම ගොඩ නැගීමට නම් අඩු ලකුණු සංඛ්‍යාවට ප්‍රබල පිතිකරුවන් 5 දෙනෙක්ම දැවී ගොස් අවසන් නාලන්ද විද්‍යාල කණ්ඩායමේ. සමස්තය බැලුවොත් 56ට කඩලු 5ක් බිඳ වැටුණා මහානාම විද්‍යාලයේ. දැන් නාලන්දයත් 48 දී කඩලු 5ක් අවශ්‍ය වෙන්නේ අර 72 සබඳතාවේ. මහානාමයේ වෙනුවෙන් ඩිලීෂ සහ සවිදු කාවින්ද යොමු කළ සබඳතාවේ තමයි වැදගත්. මහිම වීරකෝන් නවක පිතිකරුවා වශයෙන් පිටියට එක්ව තිබුණේ. විනිශ්චයකරුවන් දෙදෙනා සහ මහානාම විද්‍යාලයේ ක්‍රීඩකීන් අතර කිසියම් දැන් 9:40ට මුල් පන්දු යැවීමට නියමිතව තිබුණේ. නමුත් 9:40 දැන් පසුවේ තිබෙන නිසා විනිශ්චයකරුවන් නියමිත වෙලාවට පැමුණත් පන්දු රකින්න කණ්ඩායම් පැමුණුනේ නැහැ ක්‍රීඩා පිටියේ. නිසා විය යුතුයි විනිශ්චයකරුවන් අපිට නිශ්චිත වශයෙන් කීමට ඉඩ කඩක් නැහැ. කෙසේ නමුත් 9:40ට අනිවාර්යයෙන්ම අද දිනේ මුල් පන්දුව යොමු කළ යුතුයි. ඊයේ දිනෙත් අපිට මතකයි විනාඩි 10ක් පමණ ප්‍රමාද වී තරගය ආරම්භ වුණේ. එනම් ක්‍රීඩකයන්ගේ ප්‍රශ්නයක් නිසා නොවේ ඊයේ දිනේදී. අපි බලමු තවමත් මහානාම විද්‍යාලයේ ක්‍රීඩකීන්ට අවශ්‍ය උපදෙස් ලබා දෙන ආකාරයක් විනිශ්චයකරුවන්ගේ දක්නට ලැබේ. ඊයේ දිනේ සිදුවීමක් සිදු වුණා. මහානාම විද්‍යාලයේ ක්‍රීඩකයන් ක්‍රීඩා කරද්දී පිතිකරුවන් ප්‍රොටෙක්ටඩ් ඒරියා එක නොයසේ නම් ඩේන්ජර් ඒරියා එක ස්පර්ශ කිරීම සහ ටීම් බෝන්ඩින් එකක් කණ්ඩායම් අවවාදයක් ලබා දී තිබුණා මහානාම විද්‍යාල. නමුත් ඉනිම අවසන් වූ නිසා එම අවවාදය එතනින් එහාට ක්‍රියාත්මක වන්නේ. මහානාම ඉනිමත් පවත්වන තුරු එවැනි දෙයක් සිදු වූ විට සෑම නව පිතිකරුවෙකුට විනිශ්චයකරුවන් සඳහන් කරනවා කණ්ඩායම් අවවාදයක් ඔබට ලබා දී තිබෙන බව. ඒ නිසා ඉනිම අවසන් වූ නිසා එය දැන් ක්‍රියාත්මක වන්නේ නැහැ. දැන් විනිශ්චයකරු ක්‍රීඩා පිටියෙන් නික්ම යන ආකාරයක් අපට දක්නට ලැබෙනවා. දුල්සිරි විනිශ්චයකරු ක්‍රීඩා ගාරයට
දිව ගියා. ඉතා ඉක්මනින් දිව යන ආකාරයක් අප දුටුවේ. තාමත් තරගය ආරම්භ කිරීමට ඉඩ කඩක් නැහැ. මේ අපිට දිවා භෝජනයේ සඳහා තරගය නතර කරද්දී හෝ සිසිල් පැන් පානයේ තමයි දැනගන්න ලැබෙන්නේ කුමක්ද සිදුවේ යන්න. එනිසා කෙසේ නමුත් නාලන්ද විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර පැවැත්වෙන සී කාණ්ඩයේ තීරණාත්මක තරගය අද දෙවන දිනේට නිල වශයෙන් ආරම්භ කිරීමට නියමිතව තිබුණේ 9:40ට කිසියම් හේතුවක් නිසා තරගයේ මදක් ප්‍රමාද වන ආකාරයක් අපට දක්නට ලැබෙන. අපි මද විරාමයක් ලබා ගමු. ඉන් අනතුරුව යලි සූදානම් ඔබ හා සම්බන්ධ වන්න. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක් මේ දෙන්න 4 දෙනා වෙලා මේ ගෙදර ආච්චිසියයි තින්නවා මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක් දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංගල් රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න රයිස් කුකර් කිව්වට කිරිබත් බුරියානි සුප් වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන් සිංගල් රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ අපි අලිත් සජීවීව සම්බන්ධ වෙන්නේ නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩාංගණයේ සිට අප සඳහන් කළ උපකල්පන වර්ධින්න පුළුවන් ප්‍රිය ක්‍රීඩාලුවේ මිතුරේනි. අප දුටුවා ඉන්පසුව විනිශ්චයකරු ක්‍රීඩා පිටියෙන් නික්ම ගොස් පන්දුවක් රැගෙන ආවා. එසා ප්‍රමාදයට හේතුව තාමත් නිශ්චිතව අපට සඳහන් කිරීමට ඉඩ කඩන්න. කෙසේ නමුත් දැන් තරගය ආරම්භ කිරීමට සූදානම්. ඊයේ දිනේ චමෝද්‍ය පන්දු 6කට මුහුණ දුන්නා ලකුණු ලබා ගත්තේ නැහැ චමෝද්‍ය රාජපක්ෂ. ඊයේ දිනේ පන්දු 3ක් ඉතිරිව තිබුණා මේ පන්දු ඕවරේ. අචින්ත සුපුන් පන්දු යවමින් සිටියේ ඊයේ පන්දු වාර 1යි පන්දු 3ක් තුල ඉලකුණු පන්දු වාරයයි අවසන් කඩුල දබා ගත්තා. පීඩනය වැඩි කර තිබෙන ආරම්භයේදීම ස්ලිප් ක්‍රීඩකයෙක් සිලි පොයින්ට් සහ ෆෝවර්ඩ් ෂොට් ලෙග් ගිහි ක්‍රීඩකයන් තිදෙනෙක් පිතිකරුවා අසල රඳවමින් නව පිතිකරුවා මහිම සූදානම් ඔහුගේ මුල්ම පන්දුව පිළිගැනීමට. ගුවන්ට මුසු කරනවා දිනේ ක්‍රියාත්මක කළ මුල්ම පන්දුව. නමුත් දිනේට අදාළ පන්දුවක් නොවේ. ඊයේ දිනේ ඉතිරි වූ පන්දු ඕරේ පන්දු 3න් එක් පන්දුවක් තමයි අද දිනේ ආරම්භ කළේ. අචින්ත මැනවින් පන්දු යනවා. පන්දු වල 1යි පන්දු 4යි කඩලු 2යි ලකුණු ලබා නොදී. ලංකාර ඔන් ඩ්‍රයිව් පාරකින් තමාගේ ප්‍රථම ලකුණ අත් කර ගන්නවා මහිම වීරකෝන්. මහිම ලකුණු ලබාගෙන ආරම්භ කරන්නේ එක් ලකුණකින් නවක පිතිකරුවා අවශ්‍ය වෙන දිනේ පිටියට එක්ුණේ මහිම. ලකුණු සංඛ්‍යාව 49යි කඩලු 5කට 17 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ ඊයේ දිනේ ඉතිරි පන්දු 3න් දැන් පන්දු 2ක් යවා අවසන්. ඊයේ දිනේ අවසන් වශයෙන් දැවි ගිය ක්‍රීඩකයා ලකුණු 23කට අවිෂ්ක පන්දු 50කට මුහුණ දුන්නා අවිෂ්ක කණ්ඩායමේ නායකයා. වෙන අප උදෑසන සඳහන් කළාද 72 වෙනි නිදහස් දිනය හැටියට ඉල්ලීමක් කරන අවසන් පන්දුව ක්‍රියාත්මක කළේ අචින්ත සාර්ථක පන්දුවරයක් කඩුල්ලක් දවාගත් පන්දුවරක් ඊයේ දිනේදී පන්දුර 17ක් අවසන් 49යි කඩලු 5යි නාලන්ද විද්‍යාලය.
72 වෙනි නිදහස් දින සමරුවාද නිදහස් චතුරස්‍රයේ පැවැත්වෙන සමගාමීව පැවැත්වෙන ඒ ගුවන් යානා සංදර්ශන අපට දැක ගන්න පුළුවන් නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩා පිටියේ ඉහළ අහසේ ඒ ගුවන් යානා ගමන් කරන ආකාරය අභිමානවත් මොහොතක් හැටියට අභිමානවත් නිදහස් සැමරුමක් 72 වෙනි නිදහස් දින සැමරුමට සමගාමීව මේ ක්‍රියාත්මක වන්නේ. අප තාමත් ආසන්නයේ සිටින්නේ නිදහස් සමරුව පැවැත්වෙන ක්‍රීඩාංගණයට. මෙන්න නිසල් ආකාශ කැඳවන්නේ පන්දු යෑම සඳහා පන්දුවර 7ක් යවා එක් නිලකුණු පන්දුවාරය ලකුණු 15කට කඩලු 3ක් දවාගත් දක්ෂ පන්දු යවන්න. ඊයේ දිනේ කඩලු 3 එකම පන්දුවාරයේ දවා ගැනීමට සමත් වෙන්නේ නිසල්. පන්දුවක් එවර රක්ෂාකාරී පහර කෙල්ල කරන්නේ අද උදෑසන මුහුණ දෙන පන්දුවට. නිසල්ගේ ප්‍රථම පන්දුවටයි මුහුණ දෙන්නේ මහිම. ලකුණු 126ක් පිටුපසින් වී සිටින්නේ නාලන්ද විද්‍යාලයේ පහනාම විද්‍යාල ලබාගත් ලකුණු සංඛ්‍යාවට. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ජනාධිපති වී සමරන මුල්ම නිදහස් දින සමරුව තමයි අද ක්‍රියාත්මක වන්නේ. අභිමානවත් ආකාරයෙන් මේ නිදහස් දින සමරුව සිදුවන බව තමයි අපට දැනගන්න ලැබෙන්නේ. නිසල්ගෙන් තමත් හොඳ පන්දුවක්. ලකුණු 49යි කඩලු 5යි නාලන්ද විද්‍යාලයේ සත්කාරක කණ්ඩායම. ජාලි අපට ඇසෙනවා මේ පන්දුවෙන් පස්සේ කතා කරමු. මෙන්න පුනරුපේ ඉතා හොඳ පද අපට ඇහෙනවා කපීර් යානාවල හඬ. නමුත් ඒ ඔබට පෙන්වීමේ හැකියාව නැහැ. එකවරම කපීර් යානා ඉතා ඉක්මනින් පියාසර කරනවා ඉතා වේගෙන්. බලමු අපේ කැමරා ශිල්පීන් තමත් දක්ෂීන් ඔවුන් අද හොඳින් ආවරණය කර දුන්නා අපේ නිදහස් දින සැමරුමට අවශ්‍ය කරන දත්තයන් කීපයක්. වෙනිසල් හොඳ පන්දුවක්. නිවැරදි ඉලක්කය නිවැරදි පතිතය හඳුනාගෙන තිබෙනවා ආරම්භක පන්දුවරයා අද ඔහු ක්‍රියාත්මක කරන දිනේ නිල වශයෙන් ක්‍රියාත්මක කරන ප්‍රථම පන්දුවරේ පන්දු 3ක් තුල කිසිදු ලකුණක් ලබා දුන්නේ නැහැ මහිමට නිසල්. තවත් ලකුණු 126ක් පිටුපසින් සිටින කඩලු 5ක් අතැතිව ඊයේ නිදහස් සැමරුමේ පෙරහුරුවේ දර්ශන ඉතාමත් හොඳින් අපේ කැමරා ශිල්පීන් අප වෙත ලබා දුන්නා. නිසල් පන්දුවාර 7යි පන්දු 3ක් යවා ලකුණු 15කට කඩලු 3ක් දවාගෙන තිබෙනවා. තාමත් හොඳ පන්දුවක් එවර පෙර පරිදිමයි. මේ තමයි වැදගත්. ඊයේ දිනේ තරගය නිමා කරද්දී හොඳින්ම පන්දු යවූ ක්‍රීඩකයා නිසල්. ඔහු ඒ රිද්මය හොඳින් පවත්වා ගන්නවා දෙවන දිනේ නිවැරදි ඉලක්කය නිවැරදි පතිතය ඒ ආකාරයෙන් පවත්වාගෙන තා හොඳින් පන්දු යැවීම සිදු කරනවා. ඒ ඉතා හොඳ ආරම්භයක් ආරම්භක වේග පන්දු යවන්නාගේ. මහිම අද දිනේ නවක පිටුකරුවා වශයෙන් පිටියේ එක්ුණේ එක් ලකුණක් ලබාගෙන තාමත් හොඳ පන්දුවක් එවර පිටිකරු මුළුමනින්ම පරාජය වෙනවා පන්දුවෙන්. හොඳ අවුට් සිංගර් පන්දුවක් යොමු කරන්නේ. ඔෆ් ස්ටම්ප් එකට මදක් පිටතින් ඔහු පන්දුව පත්‍ය කරමින් මේ පුනරූපණය හොඳින් පන්දුව දෝලණය වෙනවා ඔෆ් ස්ටම්ප් එකේ නිවතට. වෙනුක රුබසිංහ කළු රැකීමේ කාර්යය නිතවන්නේ. මේ පන්දුවරේ පන්දු 5ක් තුල කිසිදු ලකුණක් ලබා දුන්නේ නැහැ නිසල්. හොඳ ආරම්භයක් දිනයට ලබා ගත්තා තමාට සහ කණ්ඩායමට. වරපායිනෙන් ඉවතටයි පන්දුව ඇදියන්නේ. ක්ලාස් කිරීමකට සැරසුණා නමුත් නිවැරදි එල්ලේ තිබුණේ නැහැ. නිමාව දකින්න තරඟයේ 18 වන පන්දුවාරයේ ලකුණු 49යි කඩලු 5යි නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. ලකුණු 49යි කඩලු 5යි නාලන්ද විද්‍යාලයේ අවසන් පන්දුවරේ නිලකුණු පන්දුවරයක් නිසල් ක්‍රියාත්මක කරේ. දිනේ හොඳ ආරම්භයක් ලබාගත් ආරම්භක වේග පන්දු යවන්න. මේ අචින්ත සුපුන්
ස්ලොග් ස්වීප් පහරක් එල්ල කරමින් ඉහළින් පන්දුව යොමු කරනවා. ලකුණු 6යි දිනේ එල්ල කරන ප්‍රථම 6 පහර. පීඩනයෙන් මිදීමට එල්ල කරන 6 පහර. දඟපන්දු යවන්න ක්‍රියාත්මක වනවා සමග අලංකාර ස්ලොග් ස්වීප් පහරකින් ඩීප් මිඩ් විකට් කලාපයෙන් ලකුණු 6ක් අත් කරගන්න. එවර දුර්වල පන්දුව මැනීම් තේරුම් ගත්තා චමෝද්‍ය ක්‍රියාත්මක වුණා ඔහුගේ පිත්ත. චමෝද්‍ය ලකුණු ලබාගෙන ආරම්භ කරන්නේ ලකුණු 6කින්. ඊයේ දිනේ චමෝද්‍යට ලකුණු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. දැන් තවත් ලකුණක් කරා දිවයනවා. හොඳ ක්‍රිකට්, ගුඩ් ක්‍රිකට්. 6 පහරකින් අනතුරුව එක ලකුණක් ලබා ගන්නවා. පන්දුව ස්ක්වාලෙක් සහ මිඩ් විකට් අතරට ස්ථානගත කරමින් චමෝද්‍ය ඉතාමත් මැනවින්නේ සිදු කළා. මේ ඉතාමත් වැදගත්. තමාට එරෙහිව අචින්ත පීඩනයක් ගෙනදී පීඩනයෙන් මිදීමට එල්ල කළා ස්ලොග් ස්වීප් පහරෙන් ලකුණු 6ක්. ඉන් පසු පන්දුවේ ඔහු එක් ලකුණක් අත් කරගන්නවා. පායින්ඩ දෙසට ඇදියන පන්දුවට පාරක් එල්ල කරමින් ලකුණක් කරා පැතිමාරුකට ගන්නවා. බලන්න ලලිත් අවස්ථාවේ 6 පහරේ වටිනකම අර පීඩනයේ ගෙන දුන් දඟපන්දියවන්ට එරෙහිව දැන් ලකුණු 8ක් ලබා ගන්නවා. 6 පහරක් ඉන් අනතුරුව අන්ත මාරු කර ගන්නවා. ඒ පීඩනයේ දැන් ලිහිල් කරගත්ත ඒ 6 පහර එල්ල කරනවත් සමග. එයයි අවශ්‍ය විශේෂයෙන්ම මේ තරගයේ බිඳ වැටී තිබෙන ඉනිම ශක්තිමත් කරන්නට. නායකයා පවන්ත වීරසිංහ මහානාම විද්‍යාලයේ නායකයා පසුපාදයේ පැමිණ පහර එල්ල කිරීමට උත්සාහ කළේ ඊයේ දිනේ ශ්‍රී ලංකා යෝන් කණ්ඩායම 19 පහළ කණ්ඩායම පලිය ශූරතාව තරගාවලියේ අවසන් තරගයේදී පරාජයටපත් වුණා එංගලන්ත කණ්ඩායම ඉදිරියේ. ඒ කණ්ඩායම නියෝජනය කරනවා මහානාම විද්‍යාලයේ සොනාල් දිනුෂ්, ඒ වගේම නාලන්ද විද්‍යාලයේ චමිදු විජේසිංහ. අවසන් පන්දුව යොමු කරමින් මිඩෝන් කලාපයේ ඉක්මන් ලකුණක් අත් කර ගන්නවා. සාර්ථක පන්දුවරයක් නාලන්ද විද්‍යාලයට. ඒ පන්දුවරය තුල ලකුණු 10ක් ලබා ගත්තා. පන්දුවර 19ක් අවසරදී නාලන්දය 59යි කඩලු 5කට. මේ ගෙදර ඉන්න අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරෝ ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. ලකුණු 59යි කඩලු 5කට පන්දුවාර 19ක් අවසනදී නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම පළමු ඉනිම ක්‍රීඩා කරමින් සිටින්නේ. චමෝද්‍ය ලකුණු 7ක් ලබාගෙන පන්දු 9කට මුහුණ දෙමින්. වර තරමක් ඉහළ ඉපිලි එන පන්දුවට ආරක්ෂාකාරීවයි පාරක් එල්ල කරන්නේ. අන්ත දෙකෙන් කඩුලාභී පන්දු යවන්නන් දෙදෙනා ක්‍රියාත්මක කරන්නේ නායක පවන්ත වීරසිංහ. එක් අන්තයකින් නිසල් කඩුලාභී පන්දු යවන්න වේග පන්දු යවන්න අනෙක් අන්තයෙන් ක්‍රියාත්මක වුණේ අචින්ත සුපුන්. නමුත් අචින්තට පසුගිය පන්දුවරේ 6 පහරක් සහිතව ලකුණු 10ක් ලබා ගත්තා මහිම සහ චමෝද්‍ය. ඒ අනුව මේ ආරම්භන්නේ 6 වන කඩුලේ සබඳතාවය. මහානාම විද්‍යාලයේත් 6 වන කඩුලේ ලකුණු 72ක සබඳතාවයක් ගොඩනැගුවා. ඩිලීෂ සමග කවින්ද. වර පායින්ෙන් ඉවතටයි පන්දු ඇදියන්නේ. තරමක් දුර්වල පන්දුවක් වශයෙන් පන්දු ඇදියන්නේ. ඩිලීෂ සමග කාවින්ද ඊයේ දිනේ ලකුණු 72ක සබඳතාවයක් ගොඩනැගුවා මහානාම විද්‍යාලය වෙනුවෙන් කඩලු 6 වෙනි කඩුල්ලට. දැන් තත්ත්වය සමානයි. 59යි 5යි. මහානාමයේ 56යි 5යි. දැන් අවශ්‍ය ඩිලීෂ සහ සාවින්ද කාවින්ද ගොඩනැගු සබඳතාවේ මහිම සහ චමෝද්‍යගේ නාලන්දේ වෙනුවෙන් දැන් හොඳින් ක්‍රීඩා කරන ඔවුන් විශ්වාසයෙන් යුතුව ක්‍රීඩා කරන පිටේ පූර්ණ මුහුණතින් තමයි පහරවල් එල්ල කරන්නේ. පීඩනය උදෑසන එල්ල කිරීමට උත්සාහ කළත් මම නැවතත් කියන්නේ අර 6 පහරත් සමග මේ දෙදෙනාගේම විශ්වාසය ගොඩනැගී තිබෙනවා. චමෝද්‍ය ලකුණු 7ක්, මහිම ලකුණු 4ක්,
අචින්තගේ පන්දු වාරය තුල ඒ විශ්වාසය මේ පිටිකරුවන් දෙදෙනා ගොඩනගා ගත්තා. කෙසේතත් ලකුණු ලබා ගැනීමේ වේගයත් තරමක් ඉහළින් තිබෙනවා 3කට එහා ගිය වේගයක් රඳවාගෙන යනවා මේ පිටිකරුවන්. තාමත් හොඳයි. හොඳ ලකුණක්. සෙමෙන් ලබා ගන්නවා පන්දුව ස්ථානගත කරමින් මේ පන්දු 10කට පසුව නිසල්ගෙන් ලබා ගන්නා ප්‍රථම ලකුණ. ඔහුගේ මුල් පන්දු 6 නිලකුණු පන්දු ඕවරයක්. ඊට පසු මේ ඕවරේ පන්දු 3ක් නිලකුණු පන්දු 10කට පසුව තමයි නිසල්ගෙන් 1 ලකුණක් ලබා ගන්න. නාලන්ද විද්‍යාලයේ කණ්ඩායමේ වැඩිම ලකුණු සංඛ්‍යාව මේ වන විට ලබාගෙන තිබෙන්නේ අවිෂ්ක පෙරේරා. ඔහු ලකුණු 23ක් ලබා ගත්තා කණ්ඩායමේ නායකයා. ඔහුගේ දිගු ඉනිමක් බලාපොරොත්තු වුණා විශේෂයෙන්ම නාලන්ද විද්‍යාලය. නමුත් ඔහු දවා ගැනීමට සමත් වුණා ඊයේ අවසන් කඩුල වශයෙන්. තාමත් හොඳ පන්දුවක් පිටිකරුවා පහරයකට පොළඹවන්න සමත් පන්දුවක් යොමු කරන්න නිසා ඔස්ට්‍රිප් ක්‍රීඩකී දෙදෙනෙක් සහ ගලි කව පොයින්ට් ඒ පන්දුරක් රඳවාගෙන තමයි මේ අවුට්සිග පන්දුව යොමු කරන්නේ. හොඳ දෝලනයක් දක්නට ලැබුණා මේ පන්දුවේ. ලකුණු 115ක් පිටිපසුනේ සිටින්නේ නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. මහානාම විද්‍යාලයේ කණ්ඩායම ලබාගත් ලකුණු ප්‍රමාණයට පිටුපසින් තරගාවලියේ මේ කණ්ඩායම් දෙකම අපරාජිත කණ්ඩායම් දෙකක් හැටියට සිටින්නේ. එසා මුල් ඉනිමේ ජයග්‍රහණය ලබා ගන්නා කණ්ඩායමට වැඩි වාසි තිබෙන තරගයක්. සේ බලන විට මේ තරගය හැම අතින්ම වැදගත් තරගයක්. නිමාව දකිනවා ඒ සමගින් 20 වන පන්දු වරේ ලකුණු 60යි කඩලු 5කට. පන්දුවර 20ක් අවසන් ලකුණු 60යි කඩලු 5යි නාලන්ද විද්‍යාලයේ 48 දී අවසන් කඩුල්ල බිඳ වැටුණා. ඒ අනුව මේ පිටිකරුවන් දෙදෙනා දැන් ලකුණු 12ක සබන්තාවයක්. මොකද ලකුණු 12 වුණත් වැදගත්. මොකද කඩලු බිඳ වැටීමේදී නිරන්තර සබන්තා තිබුණේ නැහැ. ප්‍රථම කඩුල්ල වෙනුවෙන් පමණක් ලකුණු 29ක සබන්තාවයක්. දෙවන කඩුල්ලට ලකුණු නැහැ. දෙවන කඩුල්ලට ලකුණු නැහැ සබන්තාවේ. ඉන් පස්ව ලකුණු 14ක සබන්තාවයක් හතරවන කඩුල්ල වෙනුවෙන්. ඉතාමත් හොඳ පන්දුවක්. පවන්ත අචින්ත කෙරේ විශ්වාසය රඳවා තිබෙනවා. මේ අවසන් පන්දුව හොඳ දන් කැවීමක් තරමක් පහතින් පන්දුව ඇදී ගියේ. පසුගිය පන්දුවේ 6 පහරක් එල්ල කළත් ඔහු අචින්තටමයි පන්දුව බාර දෙන්නේ. විශ්වාසය තබා තිබෙනවා අචින්ත කෙරෙහි. තරමක් ගුවනට මුසු කරමින් යොමු කරන පන්දුව ලකුණක් කරා දිව යනවා. දැන් අවශ්‍ය වෙන්නේ ලකුණක් ලබා දී හෝ 6ක් ගැහුවට ප්‍රශ්නයක් නැහැ. කඩුල්ලක් තමයි අවශ්‍යතාවය. මොකද කඩුළු 5ක් මිදගෙන තිබෙනවා. මේ පිටිකරුවන් දෙදෙනාගේ ස්ථාවරත්වය ඉතාමත්ම අවශ්‍යයි නාලන්දා කණ්ඩායමට. ඔබ සඳහන් කළ පරිදි 6 වෙනි කඩුල්ල තමයි මහානාම විද්‍යාලයේ කණ්ඩායමේ ඉනිම ගොඩනැගුවේ ඊයේ දිනේ. 6 වෙනි කඩුල්ලේ සම්බන්ධතාවය ඉවරත් ආරක්ෂාකාරීවයි පන්දු පිළිගන්නේ. තමත් හොඳ පන්දුවක්. අචින්ත පන්දු වාර 3යි පන්දු 3ක් තුල ලකුණු 12කට කඩලු 2ක් දවාගෙන තිබෙනවා. ඊයේ දිනේ දවාගත් අවසන් කඩුල්ල අචින්තගේ උඩ පන්දුවක් නමුත් රැක ගැනීමට ඉඩ කඩක් ලැබෙන්නේ නැහැ. තරමක් ඉදිරියේ පන්දුවපත් උනේ. බලමු මේ පන්දුව. ඕන් ඩ්‍රයිව් පහරක් එල්ල කිරීමට උත්සාහ කරන්නේ. මිඩෝන් ක්‍රීඩකයා තරම පිටුපසින් සිටේ ඩීප් මිඩෝන් වන්නට. උඩ ඉදිරියෙන් පන්දුවපත් උනේ. යම් ආකාරයකින් කලබලයටපත් වුණාද මහිම්? ඉවර තරමක් යටින් පන්දුව ඇදී යන්නේ ඉහළ ඉපිලීමක් අප දකින්නේ. කෙසේ වෙතත් ලකුණක් කරා යන්නට හැකියාවක් නැහැ. මෙන්න එහි පුනරූපය. පන්දුව තරමක් යටින් ඇදී යන්නේ.
වර පිතිකරු පරාජය කරමින් කල්රකින්න අතර පන්දු ඇදුණා. නිමා දකින්න තරඟයේ 62 තරඟයේ 21 වන පන්දු වාරයේ ලකුණු 62යි කඩලු 5කට නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම මහානාම විද්‍යාලයේ කණ්ඩායමට එරෙහිව. .21 overs completed. Nalanda College at the moment 62 for the loss of 5 wickets now. They resumed on 5 wickets yesterday, and now these two batsmen seems to be getting a hold of it. As I welcome Adil. Good morning, Oshada. Pretty decent start for the home team here on day 2. There you go. A bit of aggression by Nisal, but unfortunately called wide by the umpire. Nisal, that was way too over the head of the batsman. Good call from the umpire. Had a tough day yesterday, these two umpires. Two experienced umpires as well. 15 wickets on a single day is no easy task. Definitely. For the umpires to give all those decisions, it's not going to be easy. And not to mention the hot and humid climate as well. Definitely. It's all about cricket. The heat, the humidity, and especially cricket in Sri Lanka. It's definitely all about dealing with those tough temperatures and tough weather conditions. Definitely, the players and even the umpires, they're all, used to these conditions. And talking about this game, Nalanda College at the moment, bit of a struggle here. 64 for the loss of 5 wickets. This man caused lots of trouble yesterday for Nalanda, picking up 3 wickets in 1 over. Seems like he's trying to trap the batsman by the short ball. He has placed 2 fielders at the leg side boundary, one at deep fine leg and one at deep square leg. But both deliveries weren't on the spot where he would like. One went over the head and this time down the leg side. Well, I think Nisal should just continue what he did yesterday. Bowling outside the off stump, touch outside the off stump, maybe in that 4th to 5th stump area. He did really well. He consistently hit those areas with the ball yesterday. And with 2 slips and a gull in position, I think he should just continue his good work with the ball just like he did yesterday. And also on this wicket, which provides a lot of spin and it's not that express, a bit on the slower side. I doubt whether the short ball tactic will be useful for Nisal. And we also saw the 3 wickets which he got yesterday, all pitched fuller and beating the outside edge. Definitely, not even Nisal, but even in Mahanama College innings, Jitesh and Dinet Samaravir all got wickets by bowling in that outside the off stump region. That time, we'll get just a single Chamodya. Once again, that leg side area. So Nisal seems to be in kind of a struggle. Might be intentional, but it's not working out for Mahanama College with the ball so far. Once again, straight, bit too straight. Easy for these two batsmen just to tackle it down or to leave it. Mahanama shouldn't let these two batsmen get away with this. They've put some pressure. They've taken 5 wickets yesterday, and these tactics, I don't think it'll help them to put more pressure on the Nalanda batsman. And even they don't have much runs to deal with as well. It's a tournament game, so a first innings victory is very important. So they're still trailing by 109 runs. So they need only just one partnership. One good partnership will make or will change the game for Nalanda College and for Mahanama College as well. So it's important for Mahanama College not to give any space for these two batsmen.
Definitely. And also I expect Devindu Kakiridenia to bowl in tandem with the other spinner Achinta Supun. Devindu Kakiridenia is by far their best bowler in this season, but we just saw only one over so far, and that's the end of over number 22. Nalanda 67 for the loss of 5. உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. So Achinta Supun, the left arm spinner, will continue. Now this is the interesting phase of this game, bringing up the spinners from this media box end. That is the end which Achinta got his 2 wickets. The last wicket to fell down yesterday was the big wicket. Avishka Pereira is trying to drive that ball outside the off stump. Too much flighted, but I hope Mahima Virakun did better on that occasion. He could have hit it anywhere, just one step forward, and he could have bisected any of those gaps on the offside. He has 2 gaps, a gap between the pitch catching fielder and mid-off, and also a small gap between the catching fielder and extra cover. Once again he finds the fielder, but this time picks up a single. And these things are what the young batsmen should learn. When you are given the opportunity, when the ball is flighted, and when you can just come one step forward and place the ball, you could get 4 valuable runs. Definitely, I think in these 2-day games it's important when the situation is worse. Actually, it's 68 for 5 wickets down, so they'll fancy some runs here. Is that a dropped opportunity? That was close. Yep. That was close, and hope we'll get the replay soon. There you go. Beautifully flighted delivery, and just hitting the arm. That was too fast, but if he had held on to that, it would have been a very good catch. Well, those are tough chances, but yesterday we saw a very easy chance dropping down of Nalanda College. That was once again flighted up. The left-hander seems to be struggling against the left-arm spinner. Was struggled to deal with the last 2 deliveries. Gave a tough chance to the short leg field in the previous, and now almost hit it to the catching fielder on the leg side. This time he sweeps. Will it carry down to the fielder? Yes, and it's a wicket. Chamodya Rajapaksha has thrown his wicket away after struggling in 2 deliveries. He has perished by hitting a sweep which he didn't connect well. Easy catch for the deep fine leg fielder. There you go. That was a top edge. Well, that time I think he just slapped it too hard. Unfortunate way to get out. Chamodya Rajapaksha is gone for 10 of 18, and now Nalanda 6 down. ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ නම මුළු පවුලට සතුට සදන සිංහ අත විශිෂ්ට විශ්වාසය. So Mahanama College getting that early breakthrough
crucial breakthrough. And this Is is the what wicket. happened. Yes, he's just slapping it too hard, getting that top edge, an easy catch there. And for credit the should go fielder, to the yes. bowler as well. He created pressure, bowled at the right spots regularly, kept the batsman struggling, and eventually batsman playing the wrong shot and throwing his wicket away. Yes, that's what pressure makes you do. You know, trying to go for a big shot just after getting those singles. So Moksha Sankalp is the new batsman out in the middle for Nalanda College, a right-handed batsman with the highest score of 26. He's at the non-strikers end. Mahima Veerakone will take strike. He seems to be comfortable playing the spinner. Yes, I think the tact. Yes, we'll talk about it. The next over, 23 overs completed. Nalanda College 68 for the loss of 6 wickets. We are yet to see Devindu Kakirideniya as Nisal Avishka continues for Mahanama, the fast bowler who picked up 3 wickets. That's the nice area there from Nisal. That corridor of uncertainty. Mahima. A bit of sledging too from the tall fast bowler. Good to see coming at the new batsman, and also it was a good shot for a first ball to face it from the middle of the bat. Moksha Sankalp, it's always good to feel bat on ball. Coming in as the number 8 batsman. Lot to prove with the bat though in this season. That time once again through that leg side with wavered Nisal. Got to keep it tight outside the off stump. He seems to be struggling to bowl in consistent lines today, unlike yesterday. Yesterday he was spot on. Picked up 3 crucial wickets for his team. But today doesn't seem to be in his rhythm. Yes, we saw 2 or 3 deliveries, you know, in that region outside the off stump. That was much better, and a good line by the fast bowler. But today the issue has been he hasn't been consistent with his line and length. You know, we saw plenty of balls sliding down the leg side, short pitch deliveries outside the leg stump. So that tells you that he is struggling at the moment for a bit. Hope that he can get back into his rhythm. That's obviously what Mahanama College captain Pavanta would be thinking at the moment. He got his main bowler, 2 strike bowlers from both the ends trying to clear up these tail enders. Once again straying down the leg side. This is not working for Nisal Avishka. There you go, trying to bowl short, but not the correct length, not the correct line for that length. He still has cover on the leg side, but don't think he can get those 2 fielders into play with that line. Short cover fielder placed as well, that offside. Once again a brilliant delivery. Now this has been a nice pattern. First ball was really good, and then a wayward delivery down the leg side. Once again a good delivery, another wayward delivery, and here you go, this beauty. That was a peach. Why can't he just continue this line? I think he's trying to mix things up, but I don't think that's going to work actually.
because what he did yesterday was consistently bowling outside the off stump, just like that last delivery. So it's just a matter of continuing that. If he can clear up that top order with that kind of bowling, then definitely he can clear up these tail enders as well. There you go. Once Once again, again straight down the leg straight side. that And time. that was a perfectly executed over of a pattern of good deliveries and bad deliveries. 3 runs, they're getting back to the 3rd run there. Just giving away 3 runs unnecessarily. Nisal Avishka bowled 3 beautiful deliveries, and in between some really wayward deliveries, and that's the end of over number 24. Nalanda 71 for 6. Twenty-four overs completed, and Samudya Achinta, I beg your pardon, Samudya was in the Nalanda College side. Just got out to Achinta. This is Achinta again. Wow, that was a beauty. The umpire standing still there. That was a ripper by Achinta. Beautifully looped delivery. Perfect length for that turning delivery. Now this is some wonderful. Moksha Sankalp had no clue. A good test for Moksha as well. Against this Mahanama College bowling attack in tough conditions. That time down the leg side, Moksha could have done better there. There is no deep square leg fielder, just a man at deep mid wicket. You could have earned a boundary easily. So these are the chances Nalanda are missing. I think they should count on these, because the spinner is bowling well. Whenever he gives you a loosener, you got to count on those. This time an easy single. So after that ripper, Achinta slightly has lost his rhythm. Yes, bowling bit too full that time, Achinta. Trying to give it a bit more air. I still believe Kakiridenia should be bowling from the other end. Definitely is a strike bowler. The best bowler of this season so far. These two spinners, Achinta bowling quite well at the moment, and the duo could just pick the 4 remaining wickets, and that's exactly what Mahanama wants, and what they should be trying for. Yeah, I think Pawanta will try out another, 1 or 2 overs from Nisal, trying to get that edge, because he bowled like 3 deliveries in an over, which are really good. He definitely has the potential, but the thing is, his consistency is a big question. Once again, a beauty. Nicely flighted delivery. Last ball of this over, just 1 run from it. A good over from Achinta, picking up 3 wickets in 5.5 overs. And picking up the first wicket for the day as well. That time the batsman will cross the ends for an easy single there. So 25 overs now completed. Nalanda College 73 for the loss of 6 wickets. So no change in bowling for Mahanama. Nisal Avishka will continue
and Pavantha would be pleading him to be consistent in this over. Just 3 consistent deliveries on the same line would do it, I guess, for this Nalanda tailenders. But the thing is, Nisal is struggling to bowl on a consistent line. That was nicely driven down the ground by Mahima Veerakone. That's a good shot there once again. As you mentioned, Mahima presenting the full face of the bat, gliding it down the ground. This is what they should do at the moment, these two batsmen, trying to pick up runs as quickly as possible, because just 4 wickets to go. They're still trailing by 101 runs. Every run is valuable for Nalanda at the moment. Trying to avoid that first innings loss. If they can go for an outright victory, then that's it. But and this is a crucial game. These two teams definitely are the group toppers of Group C. Nalanda at first position, and Mahanama just 1 position behind them. And more importantly for Mahanama College, they haven't been able to get to that outright victory so far in this in this tournament. So I think they'll try out their chances in this game against Nalanda College. They definitely have the time. Just 4 more wickets in this innings, and then they can try. If they want, they can bat for like half a session and ask their star batsman Pavantha and Pawan to score quickly, and then come again at the Nalanda batting unit. Yes, it was unfortunate in the first innings, Pavantha, Pawan, Vinuka Singh, all 3 top batsmen got out in unfortunate ways for Mahanama College. That cost them the game. But Pavantha and Pawan are coming after a first-class game where they played for CCC. Pawan scored an unbeaten 71, and Pavantha was unbeaten on 42 in the second innings. And Pavantha is the first double centurion of the season as well. He missed out a chance in the previous season, 196. That was against Dharmaraja. Dharmaraja, yes. Once again, bowling shot, this time pulled away, but there is cover. Just a single. 2 fielders positioned exactly for that shot from these 2 batsmen. Nisal consistently trying to hit that area. So nothing much from Nisal in this over. Not at least those rippers which he bowled in the previous over, which were nullified by some wayward deliveries in between. I strongly believe that Pavantha would be thinking of a bowling change in the next over. Yes, I think this is the right time to bring Kakradeni on, because the 2 batsmen seems really okay with the pace attack with Nisal, and we saw some struggle against Achintya. So another spinner, and a quality spinner, would definitely do it for Mahanama. And why not try your best bowler? Last ball of this over from Nisal. Now Nalanda College trailing by 99. And that'll be the end of the over. 1 run to end the over. 26 overs completed. Nalanda College 77 for the loss of 6 wickets. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක් මේ දෙන්න 4 දෙනා වෙලා මේ ගෙදර ආච්චිසියයි තින්නවා මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක් දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංග රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න රයිස් කුකර් කිව්වට කිරිබත් බුරියානි සුප් වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන් සිංග රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ 26 overs completed, 76 for the loss of 6 wickets. So Nalanda College just avoided the follow on as well. That would be a great relief for the home team.
So Achinta now will continue. Tossed up delivery there once again. An easy single. It was a good single indeed by Moksha and Mahima. I think the key under these conditions when playing against spin is try to play it as late as possible. Letting the ball do their work with the turf. Getting all those turns and playing it late, and that is exactly what the Nalanda College tailenders did. They survived for few overs. That was dragged from outside the off stump. A bit of risk involved in that shot, but nevertheless, Mahima did pretty well to fetch 2 runs off that shot. Is the partnership between Dilisha and Savindu in that Nalanda College innings, it was a half-century stand between the two batsmen. That is where things got really good for Mahanama with the bat. That second session of the game. Now what they did was they played very late, especially for Raveen. Just letting the ball turn and playing it late. And if you can see, Dilisha survived for 132 deliveries and Savindu survived for 86 deliveries. This time a quicker delivery by Achinta. Good variation. After seeing the batsman sweeping him, just threw his variation at the batsman. A quicker one. Pawanta seems to be unhappy with something. Complaining to his teammates. Oh, that was an edge. Just after the quicker delivery, a beautifully flighted delivery. There's good variations from Achinta. This is great by the left arm spinner. Good thinking, smart cricket. There you go, nicely flighted. Almost giving a catch to the slip fielder. Once again, a beautifully flighted delivery. The spinner seems to be getting some good advantages out of these conditions. We saw in the pitch report as well, lots of cracks in that region. This media box end, bowling from this media box end. Achinta. It's nicely bowled once again, pushing the batsman down. So that's the end of the over. 27 overs completed. Nalanda College 80 for the loss of 6 wickets. Unanimous decision. New world record. පන්දුවර 27ක් අවසන් ලකුණු 80යි කඩලු 6යි නාලන්ද විද්‍යාලීය ප්‍රථම ඉනිම දෙවන දිනයේ මේ ක්‍රියාත්මක වන්නේ නාලන්ද විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර පැවැත්වෙන 19න් 15 ඩිවිෂන් 1 නැත්නම් පළමු කොටසේ සිය කාණ්ඩයේ තරගය මේ තරගයේ මහානාම විද්‍යාලය මුලින් ලකුණු 175ක් ලබා ගත්තා. පිළිතුරු ඉනිම නාලන්ද විද්‍යාලය ලකුණු 80යි කඩලු 6යි දැන් ලකුණු 95ක් පිටුපසින් ඒ අනුව පිට දෙවන වතාවට පන්දුර පහර දීමේ අවදානමෙන් මිදුණා. විශේෂයෙන්ම දෙදින තරගයකදී ලකුණු 100කට වඩා පරතරයක් තිබෙනවා නම් දෙවන වරටත් පන්දුර පහර දීමට ආරාධනා කළ හැකියි. ඒ අවදානමෙන් මිදුණා නාලන්ද විද්‍යාලය. මා සමග එකතු වෙනවා හිතවත් ප්‍රියන්ත උදේරත්න. සුබෝදෑසනක් ප්‍රියන්ත. සුබෝදෑසනක් ජාලිය. මම හිතන්නේ තාමත් හොඳ සාර්ථක තත්ත්වයක් අපි ප්‍රදර්ශනය කරනවා මහානාම කණ්ඩායම. විශේෂයෙන් ඔවුන් මේ නාලන්ද කණ්ඩායම විශේෂයෙන් ප්‍රබල නාලන්ද කණ්ඩායම ලකුණු 80කට කඩලු 6ක් දවාගෙන යම් හොඳ කියන්නේ ඔවුන්ගේ හොඳ ස්ථානයක ඔවුන්ගේ කණ්ඩායම සිටීම. පන්දුයයි මේ වෙනසක් සිදුවන ආකාරයක් අපිට දක්නට ලැබෙනවා. නායක පවන්ත තීරණය කර තිබෙනවා පන්දු යැවීම සඳහා. පවන්ත වීරසිංහ ප්‍රථම වතාවට ඔහු පන්දුව බාර ගැනීමට සූදානම් වන්නේ. නායකයා විශේෂයෙන් මෙවර තරගාවලිය තුල දිත්තු ශතකයක් ලැබුවා. ඔහු මලියදේව විද්‍යාලයට එරෙහිව සුවිශේෂී පිතිකරණයකදී ඔහු රයිට් ආම් ඔෆ් ස්පින් පන්දු යවන්න තරග 7කදී කඩලු 16ක් බිඳ දමා තිබෙනවා. හොඳම පන්දු යැවීම ලකුණු 40කට කඩලු 5ක්. යනු පාර්ට් ටයිම් බෝලර් කෙනෙක් කියන්න බෑ. ඔව් මම හිතනවා යම් සාර්ථකත්වයක් තියෙන යම් විශේෂත්වයක් තියෙන පන්දු යවන්නෙක් හැටියට අපිට ඔහු දඟ පන්දු යවන්නෙක්. ඒ වගේම මම හිතනවා විශ්වාස කරන ඔහු මේ තනතිරුවේ පන්දුව දඟ කැවෙන ආකාරය ගැන කල්පනා කිරීමේදී ඔහු යම් මේ පිටිකරවන්ට යම් පීඩනයක්
ලබා දේවි කියන එක. මේ 6 වෙනි පන්දු යවන්න රංග අපේ ලකුණු සටහන්කරු ඔහු සඳහන් කරනවා 6 වෙනි පන්දු යවන්න හැටියට නායකයාම තීරණය කර තිනවා පන්දු යැවීමට. මොක්ෂ ලකුණු 7ක් ලබාගෙන තිබෙනවා පන්දු 14කින්. මහිම වීරකෝන් පන්දු 37කට මුහුණ දී ලකුණු 14යි. පවන්තගේ මුල්ම පන්දුව රයිට් ආම් ඔෆ් ස්පින් කිව්වට නිකන් ඔෆ් කටර් පන්දු යවන්නේ. ඔෆ් කටර්ස් වගේ ටිකක් පන්දුව වේගයෙන් යවන ආකාරයක් පෙන්වුම් කරන. ඒ වගේම ඔහුගේ අර උෂ සෑහෙන ටිකක් උස ක්‍රීඩකයෙක්. මම හිතන්නේ එයාත් ඔහුට යම්කිසි වාසියක් ගෙන දේවි කියන එක අපි බලාපොරොත්තු වෙමු. නමුත් කෙසේ වුණත් බලමු කෙසේද ඔහුගේ තාමත් බලමු ප්‍රථම පන්දුව යවන්න. මතක් වෙනවද ඔෆ් කටර් පන්දු යවන්නේ නාලන්දාවෙන් බිහුව? මම දන්නවා ඔබ කවුරු ගැනද කතා කරන්නේ කියලා. කුමාර ධර්මසේන. ඔහු මීට වඩා පීවර ප්‍රමාණයක් ලබා ගන්නවා හැබැයි. ඔහුගේ අර අත් දෙක ගෙනියන ආකාරය මීට වඩා වෙනස්. මේ පවන්තගේ පන්දු යැවීමේ ඉරියව්ව. හොඳින් කැපීමක් සිදු වෙනවා. ඒ විතරක් නෙමෙයි මම හිතන්නේ මේ අවසන් පන්දුවේදී අපි දුට හොඳ ලූප් එකක් තියෙනවා. ඒ කියන්නේ පන්දුව ටිකක් ඔහු වේගෙන් දුවගෙන ආවත් පන්දුව මුදාහරන අවස්ථාවේදී ඔහු යම් ප්‍රමාණයක පන්දුව වේගය අඩාල කරමින් පිටි කරව යම් ප්‍රමාණයක විමතියකටපත් කරන ආකාරයකොත්. ආරම්භයේ සාර්ථකව ඔහු නිවැරදි ඉලක්කය හඳුනාගෙන තිබෙනවා. පන්දු 3ක් තුල කිසිදු ලකුණක් ලබා දුන්න අප සඳහන් කළා කුමාර ධර්මසේන පිළිබඳ. උනාලන්දයෙන් බිහි වූ විශිෂ්ට ගණයේ තුන් ඉරියව් ක්‍රීඩකයෙක්. ඒ වගේම 1996 වීල්ස් ලෝක කුසලානි දිනාගත් කණ්ඩායමේ ප්‍රබල සමාජිකයෙක්. ඒ වගේම ප්‍රබල තුන් ඉරියව් ක්‍රීඩකයෙක්. අද වර්තමානයේ වන විට ලෝකයේ අංක 1 විනිශ්චයකරුවෙක් බවට පත් වී තිබෙනවා. ඒ නාලන්දයට විශාල අභිමානයක්, ශ්‍රී ලංකාවට විශාල අභිමානයක් හැටියට නම් කිරීමට පුළුවන්. පවන්ත දැන් පන්දු පිටිය වෙනස් කරනවා මේ වෙන විට. මම විශ්වාස කරන ජාලිය දැන් පවන්තර මේ පන්දු තුනේ යවපු ආකාරය ගැන මම හිතන හොඳ විශ්වාසයක් පැමිණලා තියෙනවා. හොට ඒ නිසා හොඳ පන්දු පිටියක් සකස් වෙන ආකාරයක්, ඒ වගේම ස්ලිප් ක්‍රීඩකයෙක්, ඒ වගේම ෆෝවර්ඩ් ෂෝට් ලෙග්, බෑක්වර්ඩ් ෂෝට් ලෙග් දෙන්නෙක් එකතුව ඔහු ළඟට ගෙන තමයි පිටිකට පන්දු යැවීමට උත්සාහය දරන්නේ. හොඳ පන්දු පිටියේ සැකසීමක් තරමක් ගුවනේ පන්දුව තිබුණා. ඉතාමත් හොඳ නායකත්වයක්, ඒ වගේ හොඳ පන්දු පිටියේ සැකසීමක් ඔහුගේ පන්දු පිළිබඳ විශ්වාසයෙන් ඔහු අවශ්‍ය කරන ඒ පන්දු රකින්න ස්ථානගත කරා. පැහැදිලිවම මම හිතන්නේ ඒ තමයි වැදගත් වෙන්නේ. නමුත් ඉතින් ඒ වගේම පන්දු රකින්නන්ගේ ලොකු වගකීමක් තියෙනවා. මේ අපිට පේන්නේ ඒ පුනරුපණේ ඔබට පේන මේ තමයි ඔහු බලාපොරොත්තු වෙච්ච දේ. ඒ වගේම ඔහුට අවශ්‍ය ස්ථානයට ඔහුට පන්දු පතිත කරවීමට හැකියාවක් ලැබුණා. අතරම ජාලිය එවැනි ආකාරයේ පන්දු පිටියක් සකස් කිරීමේදී පන්දු යවන්නට හොඳ විශ්වාසයක් තියෙන්න ඕන. මට මේ ස්ථානයට අවශ්‍ය ස්ථානයට පන්දුව පතිත කිරීමට හැකියාවක් තියෙනවා කියන එක. මම හිතන්නේ ඊටමත් හොඳින් පවන්ත මේ අවස්ථාවේ සිදු කරනවා. නායකයා පන්දු යවන්න වුණාම වඩාත් පහසුයි. සාමාන්‍ය ඕනෑම පන්දු යවන්න පුළුවන් නායකයාත් එක්ක අවශ්‍ය නම් පන්දු පිටිය සකසා ගන්න. නමුත් විශාල වාසියක් තිබුණා නායකයා පන්දු යවන විට ඔහුටම පන්දු යැවීමේ ඉලක්කය, ඒ වගේම පන්දු පිටිය සකස් කරන ආකාරයත් අවබෝධ කරගන්න පුළුවන්. එහෙම කරපු නායකයින් අතරේ ලෝක ක්‍රිකට් ක්ෂේත්‍රයේ වසීම් අක්‍රම් නායකයා වුණාම ඔහු පන්දු පිටිය සකසා ගන්නවා. ඒ වගේම කපිල් දේව් වෙන ක්‍රීඩකයෙක්, ඉම්රාන් ખાන් වෙන ක්‍රීඩකයෙක්. බොහෝ විචාරකයන් සඳහන් කළා මේ වසීම් අක්‍රම් ඔහුට ඇර අනිත් සියලු දෙනාටම බයින බව. මේ අවසන් පන්දුව පවන්තගේ ලකුණක් නැහැ. ඉතා හොඳ ආරම්භයක්. නිලකුණු පන්දුවරයකින් පවන්ත වීරසිංහ පන්දු යැවීම ආරම්භ කරන්නේ. පන්දුවරය අවසන් නාලන්දේ 80යි කඩලු 6කට. නැවතත් නාලන්ද විද්‍යාලයේ සිට සජීවීව අප සම්බන්ධ වන්නේ නාලන්ද විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර 19න් 15 පළමු කොටසේ සී කාණ්ඩයේ තරගයේ දෙවන දිනේ මේ ක්‍රියාත්මක වන් අචින්ත ඔහු අකණ්ඩව පන්දු යවනවා. ඊයේ දිනේ නතර කර තැනින් ඔහු අතරම ඔහු කඩලු තුනක් දවාගෙන ඉතාමත් සාර්ථක පන්දු යැවීමක නිරත වෙන ආකාරය මට ඔහු දැක්කහම යම් ක්‍රීඩකයෙක්ව මතක් කරන මම හිතන්නේ ඔබලා ඔහු ගැන කතා කරන්නත් ඇති කියලා මම විශ්වාස කරනවා. රංගන හේරද්ද?
ඔබ හරි. රංගන. ඔහු ප්‍රථම පන්දු යවපු අවස්ථාවේ සිටම ඔහුගේ පන්දු යවන ඉරියව්ව ගැන ඒ වගේම ඔහුගේ තියෙන වේරියේෂන්ස් එහෙම නැත්නම් පන්දු සංකලනය ගැන මම ඉතාමත් හොඳින් අවධානය යොමු කරා. අතරම අපි මේ අපේ දකින්නේ මීට පෙර පන්දුවේ පුනරූපණය මම හිතන්නේ ඉතාමත් හොඳින් පන්දුව ගුණේ පා කරමින් අතරම හොඳ විශ්වාසයක් තියෙනවා ඔහු පන්දු යවන ආකාරය. මොකද ඔහුට හොඳ විශ්වාසයක් තියෙනවා ඔහුගේ සංකලනය යවන අවස්ථාවේදී Tamanට අවශ්‍ය ස්ථානයේ අවශ්‍ය ඉලක්කයට පන්දු යැවීම ගැන විශේෂයෙන්ම රංගන වගේ තමයි පන්දුව කරකවන්නෙත් ඒ වගේ පන්දු මුදාහරන අවස්ථාවත් ඒ ඉරියව්ව පෙන්වුම් කරනවා. ඔව් ඒ වගේම වැඩි දුර දිවගෙන යන්නේ නැහැ. අවසන් මොහොතේදී තමයි ඔහුගේ සියලුම දේවල් සිදුවන්නේ පන්දු මුදාහරන අවස්ථාවේදී. මේ රංගනට අචින්ත සමාන කරනවා නෙවෙයි ඔහුගේ හැඩරුව සහ ඉරියව් අපි ඇක්ෂන් එක. මේ ඔහුගේ පන්දුවේ මේ ඉරියව් මෙන්න සයිඩ් ඔන් ඇක්ෂන් එකක් වගේ තිබෙන්නේ ප්‍රියන්තනේ. තරමක් එක් පැත්තකට හැරි පන්දු යොමු කරනවා. මෙන්න ඊළඟ පන්දුවට පහර එල්ල කරනවා සමග ලකුණු 4ක් අත් කර ගන්නවා. මහිම වීරකෝන් තමත් හොඳින් විශේෂයෙන් මහිම තමාගේ අන්තය රැකගෙන හොඳින් පන්දුවට පහර එල්ල කරනවා. කොමුණත් පිටිකරු යම් අවදානමක් ලබාගෙන එල්ල කරන ලද ස්වීප් පහරක් අතර මේ අවස්ථාවේදී අපිට පේන ඔහුගේ පාදය ඔෆ් සයිඩ් එකට වැඩිපුර යොමු කරලා නමුත් පන්දුව නම් පතිත උනේ මිඩල් ස්ටම්ප් එකේ මම හිතනවා සෑහෙන අවදානමක් තිබ්බා. නමුත් පිටිකරු මේ අවස්ථාවේදී ලකුණු ලබා ගැනීම අධිෂ්ඨානයෙන් සිටින නිසා ඔහු ඒ අවදානම ලබා ගත්තා. මම හිතනවා මීට වඩා සැලකිලිමත් විය යුතුයි මේ කණ්ඩායම දැන් ඔවුන් වැටී තියෙන තත්ත්වය ගැන කල්පනා කිරීමේදී. හොඳ පන්දුවක් ඒ වගේම හොඳින් ආරක්ෂිත පහර එල්ල කරනවා. හොඳ ක්‍රිකට් විශේෂයෙන්ම තමාට එරෙහිව 4 පහරක් එල්ල කිරීමේ අනතුරුව තියුණු පන්දුවක් යොමු කරන පිටිකරුවත් ඉතාමත් හොඳින් පිටේ පූර්ණ මුහුණතින් හැබැයි පාදයේ වැදුනා නිසක දැවී යාම සම්පූර්ණ කඩුල්ල ආවරණය කරගෙන හිටියේ. හොඳින් පිටතර ලබා ගත්තා පන්දු. ඒ වගේම තමයි අපි සමහර අවස්ථාවල සමහර අවසන් පන්දුවට ලකුණක් නැහැ. පන්දුර 29ක් අවසන්. නාලන්දේ 84යි කඩලු 6කට. ලකුණු 84යි නාලන්ද විද්‍යාලයේ කඩලු 6කට. පවන්තගේ මුල්ම පන්දුවෙන් එක් ලකුණක් අත් කරගන්න. පවන්තක ගැන සඳහන් කරලා ප්‍රියන්ත ලකුණු ද්විත්ව ශතකයක් ලැබුවා මලියදේවට එරෙහිව. ඉතින් රංගන හේරත් ගැන අපි කතා කරද්දී රංගන හේරත් බිහිුනේ මලියදේවෙන්. ඒ වගේම රංගන නායකත්වයේ දැරුවා. විශේෂයෙන්ම කොළඹින් පිට නායකත්වයේ දැරුව ක්‍රීඩකයන් අතරේ සනත් ජයසූරිය, ඒ වගේම රංගන හේරත් ටීඑම් ඩෙල්ෂානුත් අපි කොළඹින් පිට හැටි තමයි සලකන්නේ. කළුතර කොළඹට ආසන්නයි. ඒ නායකයන් ගැන කියද්දී ප්‍රථම නායකයා බිහි කළ විද්‍යාලයේ නාලන්දේ ප්‍රථම ටෙස්ට් ක්‍රිකට් නායකයා ඒ බන්දුල වර්ණපුර ඒ වගේම මහේල ජයවර්ධන නායකත්වය දරුවා ශ්‍රී ලංකාවේ විශාල ජයග්‍රහණ ප්‍රමාණයක් සඳහා කැඳවාගෙන ගිය නායකයෙක්. ඒ වගේම ප්‍රියන්ත ඔබ ආනන්දයේ ඉතිහාසයක් තිබෙනවා නායකයින් අතරේ වැඩිම ටෙස්ට් ක්‍රිකට් නායකයන් බිහි කළ විද්‍යාලය ආනන්දය. සහෝදර පාසල නාලන්දයෙන් දෙන්නයි ආනන්දයෙන් 3 දෙනයි. ක්ලාන්ස් කිරීමට උත්සාහ කරන ෆයිනල් එක කලාපයෙන් පන්දුව ඇදීනේ 4 සීමාව වෙත ලකුණු 4ක්. මහිම මීට පෙර පන්දු ඕවරේදීත් 4 පහරක් ලබා ගත්තා. දැන් පවන්ත ඉදිරියේත් ලකුණු 4ක් ලබා ගත්තා මහිම වීරකෝන්. මහිම ඒ අවස්ථාවේ ඉතාමත් හොඳින් ඒ පන්දුවේ දඟ කැවෙන ආකාරය ගැන අවබෝධයක් ලබා ගත්තා. ඔහු දැනගත්තා ඔහුගේ ශරීරයෙන් ඉවතට යනවා කියන එක. ඔහුගේ ශරීරය ඔෆ් සයිඩ් එක පැත්තට අරගෙන තමයි ග්ලාන්ස් කිරීම කරන්නේ. එහෙසේ නොවුනා නම් මොකද අපි දකිනවා බෑක්වර්ඩ් ෂොට් ලෙග් ක්‍රීඩකෙක් සිටිනවා. සමහරට උඩ පන්දුවක් වෙන්නත් තිබ්බා. මම හිතනවා හොඳ සැලකිලිමත් වීමක්. ඒ වගේම මේ පන්දුවේ වේගයත් ඔහු උපයෝගී කරගත්තා. ඉතාමත් සාර්ථකයි. විශේෂයෙන්ම කඩුළු රකින්නත් දැන් බොහෝ විට ලෙග් ස්ලිප් ක්‍රීඩකයෙක් බවට බෑක්වර්ඩ් ෂොට් ලෙග් ක්‍රීඩකයෙක් ඇඳවන සමහත් ලෙග් ස්ලිප් පැත්තට වන්නට කඩුළු රකින්න ආසන්නයේට ඒ පහර එල්ල කරනවත් සමග පන්දු පිටිය වෙනස් කරා. ඔව් පැහැදිලිව මම හිතන්නේ ඒ ඉතාමත් හොඳ තීරණයක්. මොකද පවන්තට ටික පන්දු වේගින් යවන ක්‍රීඩකෙක් නිසා. නමුත් දැන් මහිම පෙරට වඩා විශ්වාසයෙන් යුතුව ක්‍රීඩා කරන ආකාර පන්දු 45ක ඔහු ක්‍රීඩා කර ලකුණු 22ක් ලබාගෙන තිබෙනවා.
ඔව් මම විශ්වාස කරනවා මේ තරඟාවලියේ මේ කියන්නේ පාසල් තරඟාවලියේ යම් ප්‍රමාණයක ලකුණු අතර සිටින ක්‍රීඩකෙක් වෙන්නට හැකියාවක් ඇති කියලා. මොකද ඔහු ක්‍රීඩා කරන ආකාරය තමයි ධනාත්මක ආකාරයෙන් ඔහු ඕනවට වඩා අර අපි කියන හිර වෙන්නේ නැතුව ක්‍රීඩා කරන ක්‍රීඩකෙක්. හොඳ පන්දුවක් පවන්තේ. ඒ වගේම ප්‍රතිකරුවාත් ඉතා හොඳින් ක්‍රීඩා කරනවා. මම සඳහන් කළා ආනන්දයෙන් බිහි වූ නායකයින් විශේෂම අර්ජුන රණතුංග, මාවන් අතපත්තු, දිනේෂ් චන්දිමාල් මේ තිදෙනාම ටෙස්ට් නායකයින්. ඔවුන්ට දෙවෙනි වන්නේ නාලන්දේ නායකයින් දෙදෙනෙක් ඒ බන්දුල වර්ණපුර සහ මහේල ජයවර්ධන. හැබැයි මම හිතන්නේ අපිට ඊට වැඩිය කතා කර යුතු විශේෂිත දේවල් තියෙන මේ ආනන්ද නාලන්දය අතර අපි ගැන කතා කරමු. ඊළඟ පන්දුවට පහරක් එල්ල කරන්නේ තමාගේ ලෙග් ස්ටම්ප් එක දෙසින් බෑක්වර්ඩ් ස්ක්වාල් එක් කලාපයට 1 ලකුණක් පමණයි. ඒ තමයි ජාලිය ආනන්දයට ක්‍රීඩාංගනයක් නැති කාලේ ආනන්ද නාලන්ද කණ්ඩායම් දෙකම ක්‍රීඩා කරේ පුහුණුවීම් කරේ මේ ක්‍රීඩාංගනේ. ඒ ඉතාමත් වැදගත්. ඒ නිසා තමයි මේ සහෝදරත්වයේ සංග්‍රාමයේ නැත්නම් සුලෝහිත සංග්‍රාමයේ ආනන්ද නාලන්ද පැහැදිලිවම. ඒත් මම හිතන්නේ එය අර නායකයන් බිහි වුණාට වඩා ඒ සහෝදරත්වය සහ එකම ක්‍රිකට් එක එකම ආකාරයෙන් ඉගෙනගත්තු මේ ක්‍රිකට් ක්‍රීඩාව මේ ක්‍රීඩාංගණයෙන් වීම මම හිතන්නේ විශේෂිතයි. අවසන් පන්දුවට ලකුණක් නැහැ. පන්දු ඕවරේ නිමාව නාලන්ද විද්‍යාලය 90යි කඩලු 6කට. නාලන්ද විද්‍යාලය 90යි කඩලු 6 ඔබ සඳහන් කළා මේ එකම ක්‍රීඩා පිටියේ ක්‍රීඩා කරන අයියලා මල්ලා බෙදාගෙන ක්‍රීඩා කරනවා ඒක. ඔව් පැහැදිලිවම. ඉතින් ඔබට තේරෙනවානේ දැන් කාලේ කොපමණ අපහසුතාවයන් තියෙනවද මේ පුහුණුවීම් වල යෙදෙන්න. නමුත් ඒ කාලේ පාසල් දෙකක් එකම ක්‍රීඩාංගනේ එකම එකට සහෝදරයන් හැටියට පුහුණුවීම් වල යෙදෙනා. නමුත් හැබැයි අවසානයේදී කණ්ඩායම් දෙකක් හැටියට ක්‍රීඩා කරනවා. මම හිතන්නේ ඒ අතීතය ගොඩක් සුන්දරයි මේ දැන් වර්තමානයට වඩා. ඒ නිසාම තමයි ආනන්දයෙන් ටෙස්ට් ක්‍රීඩකයන් 17ක් බිහි වෙන විට නාලන්දයෙන් ටෙස්ට් ක්‍රීඩකයන් 14 දෙනෙක් බිහි වුණා. තාමත් වැදගත් විශේෂම අතීතයේදී ශ්‍රී ලංකා ක්‍රිකට් ක්ෂේත්‍රයේ සුවිශාල ක්‍රීඩකයන් ප්‍රමාණයක් දායාද කළ විද්‍යාල දෙකක් හැටියට අපිට සඳහන් කරන්න පුළුවන් ආනන්දය සහ නාලන්දය. අචින්තගේ නව පන්දුවරේ ආරම්භක පන්දුවට 1 ලකුණක් අත් කරගන්නවා. ඒ වගේ මචින්තගේ පන්දුවේ මම තවත් දකින විශේෂත්වයක් තමයි ජාලිය හො ඉතාමත් හොඳින් මේ තන තීරුවට අවශ්‍ය වන වේගය ගැන හොඳ අවබෝධයක් ඇතුව ඒ වගේම පිටිකරුවන්ව හැමතිස්සෙම ඉදිරිපස්ස පාදේ ක්‍රීඩා කරවීමට උත්සාහ කිරීම ඔහු පන්දු හොඳින් ගුවනේ පා කරමින් මම හිතන්නේ එය මේ පිටිකරුවන්ට යම් ප්‍රමාණයක මානසික වශයෙන් යම් පීඩනයක් ගෙන දෙන අවස්ථාවක්. බොහෝ හොඳ තැනකට ගෙන අපිට විශේෂම ක්‍රීඩා පිටි පිළිබඳ මේ ක්‍රිකට් ක්‍රීඩාව කරද්දී අත්‍යවශ්‍ය මේ දෙන ක්‍රීඩා පිටි. නමුත් බොහෝ පාසල් වලට මේ තනතීරු සහිත ක්‍රීඩා පිටි නැහැ. විශේෂයෙන් දැන් මහානාමයේ දැන් මේ අණ්ඩේ දෙවන ස්ථානයේ. නමුත් ඔවුන්ටත් ස්ථිර ක්‍රීඩා පිටියක් නැහැ. සාමාන්‍යයෙන් 19න් පහළ ක්‍රීඩා කියලා හැකි තනතීරු සහිත ක්‍රීඩා පිටියක් නැහැ. නමුත් ඔවුන් පළමු පෙළ ක්‍රීඩා කරන ඒ ඉතාමත් වැදගත් සිදුවීමක් අගය කළ යුතුයි. ලේට් කට් පහරකට උත්සාහ කරන්නේ ආසන්න අවස්ථාවක්. ඔව් ඇත්තටම ජාලිය මම හිතනවා මේ පැත්තෙන් ගත්තොත් අපිට ගොඩක් පාසල් තියෙන මේ අපි දකින්නේ ඒ පුරුපණි ඉතාමත් හොඳින්. ඒ වගේම ටිකක් පන්දුවේ වේගයෙන් පවන්ත පන්දුව ටිකක් වේගින් අසමාන අචින්ත වේගෙන් පන්දු යොමු කරා. මේ තමයි මම කිව්වේ ඔහුගේ පන්දු සංකලනය යොමු කිරීමේදී හොඳ විශ්වාසයකින් ඔහු ඒ පන්දු යවන. මොකද ඉලක්කය හැමතිස්සම හොඳ ස්ථානයක පවත්වාගෙන යමින්. ඒ වගේම අපි ක්‍රීඩාංගන ගැන කතා කිරීමේදී මම හිතන්නේ මේ අපි වයස 19න් පහළ මේ පාසල් ක්‍රිකට් ගැන කල්පනා කිරීමේදී ගොඩක් පාසල් වලට ඒ පහසුකම් නැහැ ජාලිය. ඒ වගේම අපි විශේෂයෙන් ධර්මාශෝක විද්‍යාලය ගැන අම්බලන්ගොඩ ධර්මාශෝක විද්‍යාලය ගැන කල්පනා කරද්දී මම හිතනවා උන් මේ අවස්ථාව වෙනකොට උන් තරඟ සංඛ්‍යාවක් ජයග්‍රහණය කළා තියෙනවා. මම ඔහුගේ පුහුණුකරු සමග කමල් කාර්යෝස් ඔහුගේ සමග කතා කිරීමේදී උන්ට ක්‍රීඩා පුහුණුවීම් කරන්නවත් උන්ට අවස්ථාවක් තැනක් නැති ආකාරයක් තමයි ඔහු පැහැදිලි කරලා දුන්නේ මට. අචින්තගේ අවසන් පන්දුව තියුණු දන් කැවීමක් සාර්ථක පන්දුවරයක් 1 ලකුණක් පමණයි. නාලන්දේ 91යි කඩලු 6යි. මේ ගෙදර ඉන්නේ අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි ඉන්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරෝ ඔක්කොම එකට ලොක්කු පවුලක්.
දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංගර් රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංගර් රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. අපි ක්‍රීඩා පිටි ගැන සඳහන් කරමින් සිටි විශේෂම කැලණිය ගුරුකුල විද්‍යාලයට ඒ වගේම වෙන්නප්පු ශාන්ත ජෝසප් වාස් විද්‍යාලයේ පළමු පෙළ ක්‍රීඩා කරන උන්ට තනතිරු සහිත ක්‍රීඩා පිටියක් නැහැ. මේ ඔබට මතකයි එදා අපි සාන්ත සෙබස්තියන් සහ දී මැසිනොඩ් කණ්ඩායම් දෙකේ තරඟයේදී ඔවුන්ගේ පුහුණුකරු විසින් කිව්වා ඔවුන්ට ටර්ෆ් විකට් එකක් ඔවුන්ටත් නැහැයි කියලා. නමුත් එදා තරගයේ වෙන්නප්පු ශාන්ත ජෝසප් වාස් විද්‍යාලයේ වෙන්නප්පු ශාන්ත ජෝසප් වාස් සමාවෙන්න මැසිනොඩ් එකේ තිබෙනවා විකට්. ඔව් ෆයිනල් එක කලාපයට පන්දු යොමු කරමින් එක ලකුණක්. දැන් මේ පිටිකරුවා දෙදෙනා වැඩි විශ්වාසයෙන් යුතුව පන්දුවට පහර දෙන ආකාරයක් දක්නට ලැබෙනවා ප්‍රියන්ත. ඔව් පැහැදිලිවම ඒ වගේ මම විශ්වාස කරන පවන්තගේ පන්දුවේ මේ ටික වේගය වැඩි දෝ කියන එක. මොකද මෙවැනි තනතිරුවකදී හැමතිස්සෙම පන්දුව සෙමින් යවන්න පිටිකරුවන්ට ඉතාමත් අපහසුයි. ඒ කියන්නේ පහරවල් වලට යොමු වීමට ඒ වගේම පහරවල් හරියට කල්යල් බැලීම සිදු කිරීම. නමුත් මේකේ පන්දුව ටික වේගෙන් යන නිසා පිටිකරුවන්ට යම් පහසුකමක් තියෙන ආකාරය තමයි දකින්න තියෙන්නේ. දැන් ක්‍රමක්‍රමයෙන් උන එක ලකුණ කෙරෙහි විශ්වාසය තබා තිබෙනවා මහිම සහ මොක්ෂ. හොඳ සබන්තාවයක් ඕන් ගොඩනගනවා. 68 දී තමයි 6 වන කඩුල්ල බිඳ වැටුනේ. ඒ අනුව දැන් ලකුණු 25ක සබන්තාවයක් 7 වන කඩුල්ල වෙනුවෙන් ඉතා හොඳ සබන්තාවයක්. ඒ වගේම ඔවුන් දෙන්නාගේ ලොකු විශ්වාසයක් තියෙනවා ඔවුන්ට එක ලකුණ දෙක බැකින් ලබා ගැනීමේ මේ සම්බන්ධතාව ඉදිරියට ආ හැකි කියන එක. මොකද උනට වඩා ලොකු පහරවල් කරා යන්න කල්පනා කරන්නේ නැතුව මට එය යම් විශ්වාසයක් පෙන්නුම් කරනවා. විශේෂයෙන්ම මේ ඉනිම ගැන අවධානය යොමු කරද්දී පළමු කඩුවලට ලකුණු 29ක සබන්තාවෙන් අනතුරුව දෙවන හොඳම සබන්තාවය තමයි මේ ගොඩනැගෙන මහිම සහ මොක්ෂ අතර. නිරන්තරයෙන් කඩලු බිඳ වැටීම විශේෂයෙන්ම ලකුණු 29 දී කඩලු 3ක් බිඳ වැටීම නාලන්දයට ගොඩ එන්නට අසීරු පීඩනයක් ගෙන දුන්න අවස්ථාව හැටියට සඳහන් කරන්න පුළුවන්. විශේෂයෙන් මහිමගේ පාද චලනය ඕ ඉක්මනින් පසු පාදයට පැමිණෙනවා ප්‍රියන්ත. අවස්ථා කිහිපෙදී පහතින් එන පන්දු පවා ෂණයකින් ඔහු හොඳින් පාලනය කරනවා. ඔව් ඇත්තටම දැන් ඔහු මේ පන්දු 51කට සහභාගී වෙලා තියෙනවා. පන්දු පහර දීලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ ඔවුන් දෙදෙනා අතර පන්දු 53ක තමයි මේ ලකුණු 25ක සම්බන්ධතාවය ගොඩනගාගෙන තියෙන්නේ. නමුත් මෙහිදී ඇත්තටම පන්දු ප්‍රමාණය නෙමෙයි වැදගත් වෙන්නේ. උන්ට වෙන්නේ අවශ්‍ය වෙන්නේ කෙසේ හෝ මේ ඔවුන්ට අවශ්‍ය වෙන ඉලක්කය කරා යාමට. මොකද කල්යල් තියෙන අප දන්නවා විශේෂයෙන් ඉනිම් 4ක් නිමා කිරීමට තියෙන පහසුකම් ඉතාමත් අඩුයි මේ කාල වේලාව තුල. ඔගේ මූලික ඉලක්කය විය යුත්තේ ලකුණු 176 පළමුවෙනි මේ ජයග්‍රහණය ලබාගෙන තමන්ගේ අපරාජිත වාර්තාව පළමුවෙනි මේ පරාජයක් ඔවුන් ලබා නැහැ. තරඟ 6ම ඔවුන් ජයග්‍රහණය කරලා තිබෙනවා. සම්පූර්ණ ජයග්‍රහණ 2ක්. ඒ වගේම පළමු ඉනිමේ ජයග්‍රහණ 4ක් ලබාගෙන අපරාජිතව සිටින නාලන්දය. මහානාම විද්‍යාලයේ පළමුවෙනි මේ ජයග්‍රහණ 5ක් ලබාගෙන අපරාජිතව සිටිනවා. කණ්ඩායම් දෙක කරට කර සටන් වදින කණ්ඩායම් දෙකක්. තා හොඳින් පසුපාදයේ පැමිණ පන්දුව ෆයිනල් එක කලාපයට යොමු කරමින් අවසන් පන්දුවට 1 ලකුණක් අත් කර ගන්නවා මහිම වීරකෝන්. පන්දුවර 32ක් අවසන් නාලන්ද විද්‍යාලයේ 94යි කඩලු 6කට. ඔබ ළඟ රැඳි නම සනසුමදන නම එය සිංහ නම
පවුලට සතුට සදන සිඟ අද විශිෂ්ට විශ්වාසය. සිසිල් පැන් පානය සඳහා තරගේ නතර වී තිබෙනවා නාලන්ද විද්‍යාලය. මේ ලකුණු ලබාගත් ආකාරය නාලන්ද විද්‍යාලයේ පන්දුවර 32කදී ලකුණු 94යි කඩලු 6යි. අවිෂ්ක පෙරේරා ලකුණු 23ක් ලබා ගත්තා. මීට අමතරව මයිම වීරකෝන් නොදැවී ලකුණු 26ක් ලබාගෙන තිබෙනවා. මේ දෙදෙනා තමයි ලකුණු 20 සීමාව පසු කිරීමට හැකියාව ලැබුණේ. අනිකුත් ක්‍රීඩකයන් ලකුණු 20 සීමාවට පැමිණීමට හැකියාවක් ලැබුණේ. ලකුණු 94යි කඩලු 6කට. පන්දු යැවීමේදී මහානාම විද්‍යාලය වෙනුවෙන් සාර්ථකම පන්දු යවන්න නිසල් ආකාශ් ඔහු තමයි පීඩනය ගෙන දුන්නේ. මුලින්ම කඩලු 3ක් බිඳ දැමුවා එක පන්දු ඕවරයක් තුල. ලකුණු 28කට කඩලු 3යි. අචින්ත සුපුන් ඉතා හොඳින් පන්දු යවනවා. පන්දුවර 9යි ලකුණු 24යි කඩලු 3යි. බිඳ වැටුණු කඩලු 6 මේ ක්‍රීඩකයන් දෙදෙනා අතර තමයි බෙදී ගොස් තිබෙන්නේ. නාලන්ද විද්‍යාලයේ ලකුණු 94 ලබාගෙන එක් 6 පහරක් අද උදෑසනේ පහර එල්ල කරේ චමෝද්‍ය රාජපක්ෂ. ඊට අමතරව 4 පහරවල් 10ක් සහ එකේ ලකුණු 37ක් ලබාගෙන තමයි 94ක් ලබාගෙන තිබෙන කඩලු 6කට පන්දුවර 32ක් අවසන් කරන විට. කඩලු බිඳ වැටීම ඒ ප්‍රථම කඩුලේ බිඳ වැටීමේ ඊයේ දිනේ එකම පන්දු ඕවරයක් තුල කඩලු 3ක් බිඳ ගැනීමට සමත් වුණා නිසල් ආකාශ්. ඒ තමයි පීඩනය ගෙන දුන්න අවස්ථාව. මේ කඩුල්ල මුවා කිරීමේ වරදට හසුව දැවී ගිය ආකාරය. අචින්ත සුපුන් ඊයේ දිනේදී කඩලු 2ක් බිඳ දැමුවා. මේ අවිෂ්කගේ දැවියාම ඊයේ දිනේ ක්‍රියාත්මක කළ අවසන් පන්දුවේදී මේ අද දිනේ මුල්ම විකට්ටුවේ බිඳ වැටීම චමෝද්‍ය රාජපක්ෂ ස්වීප් පහරක් එල්ල කිරීමේදී දනුක නිම්මාන ෆයින් ලෙග් කලාපයේ සිට උඩ පන්දුව රැග්ගත්තේ. ඒ අනුව අද දිනේ එක් කඩුල්ලක් සහ ඊයේ දිනේ කඩලු 5ක් බිඳ වැටුණා. ඊයේ දිනේදී පන්දුවර 16යි පන්දු 3ක් පමණයි යොමු කර තිබුණේ. ඒ අනුව අද දිනේ මේ දක්වා පන්දුවර 15ක් පමණ ක්‍රියාත්මක වෙද්දී එක කඩුල්ලක් පමණයි නාලන්දේ ලබා දුන්නේ මහානාම විද්‍යාලයට. ඉතින් මහිමගේ ඉනිම කැපී පේනවා ප්‍රියන්තර පන්දු 53කින් ලකුණු 26ක් ලබාගෙන. ඔව් මම හිතන්නේ ඔහු සෑහෙන ශක්තියක් වෙලා තියෙනවා ඔවුන්ගේ මැද පෙළට. මොකද ඔහුගේ රැඳී සිටීම ඉතාමත් වැදගත් කණ්ඩායමට. මොකද ඔහු පන්දු 53ක් මුහුණ දීලා සිටනවා කියන්නේ ඒ කියන්නේ සෑහෙන ආත්ම විශ්වාසයකින් ඔහු ක්‍රීඩා කරන ආකාරය පෙන්눔 කරන මොකද කණ්ඩායම වෙනුවෙන් ඒ අවශ්‍ය වන ලකුණු සංඛ්‍යාව කරා යාමට අචින්ත සිසිල් පැන් පානයෙන් සත් පසුව මුල්ම පන්දුවරේ ආරම්භ කරන්නේ. ඔහු අඛණ්ඩව ක්‍රියාත්මක කරන 10 වන පන්දුවරේ. අතරම ඔහුගේ මේ දක්වා ඉතාමත් අල්පයි අපි දකින්නේ ඔහුගේ මේ දුර්වල පන්දු. මොකද ඔහුගේ සංකල්පය තිබ්බා. නමුත් ඒ අවස්ථාවන් වලදී විවිධාකාර පන්දු ගියත් නමුත් මම හිතනවා ඔහු හොඳ විශ්වාසයකින් පිටිකරුවාට හොඳ පීඩනයක් ලබා දෙනවා ඔහු. ඒ වගේම ඔහුගේ තවත් ප්‍රබල දඟපන්දු යවන්නෙක් සිටිනවා දේවින්ද කැකිරිදෙනිය. තාමත් ඔහු මේ අද දිනේ ක්‍රියාත්මක කරේ නැහැ. ඔහු ඉතා හොඳින් පන්දු යවා තිබෙනවා තරඟාවලිය දෙස අවධානය යොමු කරද්දී. මම විශ්වාස කරනවා නායක පවන්ත ඔහුට යම් සැලසුමක් ඔහුට ඉතා ඉක්මනින් කඩලු දවාගන්නට අවශ්‍යතාවය තියෙන නිසා ඔහුගේ අන්තයෙන් එවැනි ඔහුගේ වෙන පන්දු යවන්නෙක්ගේ පැමිණීමක් ගැන කල්පනා කරනවා නම් ඉතාමත් හොඳ වේවි කියන එක. මොකද මේ පිටිකරුවන් දෙදෙනාට එපමණ පීඩනයක් පවන්තගේ පන්දු ඕවර 2-3දී අප දුටුවේ නෑ. ඒ නිසා මම තව ටිකක් පන්දුව සෙමින් යවන දඟ පන්දු යවන්නෙක්ගේ කැඳවීම ඉතාමත් වැදගත් වේවි කියලා මම විශ්වාස කරනවා. අචින්තත් වමත් දඟ පන්දු යවන්නෙක්. ඒ වගේම දේවින්ද කැකිරිදෙනියත් වමත් දඟ පන්දු යවන්නෙක්. සමහර අවස්ථාවලදී අපි දකිනවා ජාලිය දැන් අචින්ත හොඳටම පන්දු යවන නිසා ඔහුට පහරවල් වලට යොමු වෙන ආකාරයක් පෙන්눔 කරන්නේ. ඔහුට ඉතාමත් සීරුවෙන් පන්දුවට පහර දෙන්න උත්සාහ කරනවා. නමුත් නව පන්දු යවන්නෙක් පැමිණීමත් සමගම පිටිකරුවන් යොමු වෙනවා. ඔහුට ටිකක් වේගෙන් පහරවල් කරා යොමු වීමට. ඉතින් ඒ නිසා මම හිතනවා එවැනි තත්ත්වයක් යටතේ අලුත් පන්දු යවන්නෙක්ගේ කැඳවීම ඉතාමත් වැදගත් වේවි කියන එක. තවත් ලකුණු 80ක් පිටුපසින් සිටින්නේ නාලන්ද විද්‍යාලයේ. දැන් 95යි කඩලු 6කට මේ 33 වන පන්දුවරේ අවසන් පන්දු. අවසන් පන්දුවටත් එක් ලකුණක් අත් කර ගන්නවා. නාලන්ද විද්‍යාලයේ 95යි කඩලු 6යි එම පන්දුවරේ අවසන් වන විට.
33 overs completed. Nalanda College 96 for the loss of 6 wickets at the moment. Just 4 runs behind a 100-run mark. Nalanda College, they'll be pretty happy with the effort so far. And a bowling change, a much awaited bowling change from Mahanama College, bringing up Devindu Kakiridenia, their frontline bowler in this tournament so far. In fact, the best bowler so far for Mahanama College as a spinner. So 33 overs, 96 for 6 as I welcome Ranjika onto the commentary table. Good morning, Oshada, and good morning to all our viewers. It has been slow going for Nalanda College, and most importantly, they haven't given away quick wickets like they did yesterday. Have lost only 1 wicket, and these 2 batsmen are doing a good rebuilding job for their side. Beautiful delivery there. Kakiridenia pitching the ball around that off stump and turning away sharply, missing the outside edge of Moksha. This you can expect from Devindu Kakiridenia, frontline bowler for Mahanama throughout this season. There's a smart move as well from Bhavanta, Achinta and Devindu now setting up from both the ends. The pitch seems to be a favourable track for the spinners. We saw some sharp spin for Achinta as well, and now Devindu as well getting that movement of the track here at Nalanda College. Lots of cracks as well, especially in the from this media box end, the end where Achinta bowled so well. Bit too high, yes. Too high in that occasion, Kakiridenia, but pitching in line, foxing the batsman with a straighter one. Hitting the thigh guard there, yes. But this is encouraging stuff for Devindu, bowling his first over for the day and after a very long period of time. So nicely pushed there through the offside. Moksha faced 37 deliveries now to get his 10 runs, and Mahima from the other end doing a wonderful job against this Mahanama College bowling attack. 26 of 56 deliveries now. End of the over made from Kakiridenia. 34 gone, now the 96 for 6. Mahima now 27 of 56. His partner Shamodi was dismissed by Achinta as his 3rd wicket, or the first wicket for this day. Comes down the track, gets good bat to it, but only a single. The ball ricochets off the keeper's pads. It is loose from Mahanama College. They're I think letting it hit go at the moment. Yeah, he hit the stumps and got deflected away from the wicket keeper. So 2 runs there to open up this 35th over. We're still in the session 1 of this day 2. This is a live broadcast brought to you by a joint production between thebatsman.com and ThePapare.com, bringing you all these live actions of the under-19 school cricket season. Very exciting season. That's a beauty of a delivery there from Achinta. Mahima was totally castled away that time.
Wonderful delivery. How did it miss that bat? Bit too close to the batsman in that occasion. Achinta. His lengths have been not consistent enough to keep the batsman on check, and that's why it has been easy for Mahima to accumulate these runs. It's a good sweep stroke there, only for a single. It's good sensible batting from Mahima. Yes, that is what exactly these two batsmen should do. They're still trailing by 76 runs, so eventually they can go to that 76 runs target, because it's a tournament game, so the first innings victories are really important. To get to that total, you need to play sensibly. Only 4 wickets left, plenty of time left as well. That time once again Moksha creating his own space there, trying to get it away from that short extra car fielder. Three runs off this over for Achinta. And there's more runs. Ball is running away. It will be an easy double for Moksha. That will take them past the 100 run mark. It will be 101 for 6 after 35 overs. உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. $101 runs on the board for Nalanda College. Will be pretty happy after being down for 48 for the loss of 5 wickets. This lower middle order has been able to get that score up and beyond 100 runs. Mahima now the highest run score in this innings for Nalanda. The previous best was Avishka, the captain, up front. 29 runs of 23 runs, beg your pardon, of 50 deliveries. The partnership was 29 between Avishka and Ranidu. Now this partnership is well and beyond 30 runs. That time cut away. Will it go all the way for a boundary? There's a good save there. I think he stopped a certain boundary. The fielder down in the deep did really well there. Good diving effort in that occasion. Short and wide, Kakirudeniya. And Mahima pouncing on that. Good chase and a timely dive. Just stopping the ball just in front of the ropes. Stopped 2 runs there. But this is good cricket from these two batsmen, getting the advantages of those opportunities. It was short, it was outside the off stump, easy for Mahima, and he perfectly bisected that 2 fielders. Once again in the same region, but this time bit away from the backward point fielder. Now the 2 runs. Now this is really doing well. Mahima moves up to 34. Just playing it late as possible, gliding the ball down. This is just gifting the advantage away to Nalanda College. Both these left arm leg spinners have been very indisciplined. They haven't been able to be consistent enough, and you can see how easy it is when the ball is pitched short, and Mahima using full advantage out of this loose balls from Kakirudeniya and Achinta. And it's now the college who are dominating at the moment. Once again short and wide, and that's to almost getting past that backward point region. 36 gone, 106 for 6. මේ ගෙදර ඉන්න
අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චීසීයයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. 36 overs completed, 106 for the loss of 6 wickets now. Nalanda. Mahim and Moksha doing a wonderful job here for Nalanda College in their home ground, trying to get away from this first innings. 175 is what Mahanama College achieved in their first innings, being rattled out by the two seam bowlers Jitesh and Dinet, who shared 6 wickets between them. So now Achinta will continue. Bit of a mix up there, but the two batsmen safely inside their crease. We see the trick once again. Ajinta bowling too short to the right handers. Can't afford to do that. When you have the upper hand, you have to make sure that you bowl within the stumps and bowl much closer to the batsman. It's good batting. That's what you should make the batsman do. Play across the stumps, not give away short deliveries, which is very easy for the batsman to just nudge towards that off stump and get those singles away. Achinta giving away those short deliveries in the last over as well, and this over started off the short delivery. He has to make sure that you stay within the stumps. This is good. This is very good from Achinta. Changing the angle for a change, and he should probably attack the stumps more often. He's now going around the wicket for the right-hander, trying to create that angle to get that ball move towards the batsman. Packed leg side field there for Mahima, and the reverse sweep coming into play from nowhere from Mahima. Will get 2 runs easily. This is good cricket. We saw Moksha trying out that sweep plenty of times in the previous overs, and now Mahima getting it with the reverse sweep. Bit of a risk, but Mahima has faced 68 deliveries now. He's having a good idea about what to expect from Achinta and what to expect from these conditions as well. Once again, too short. Achinta, enough time for Mahima to turn that delivery. So get it more closer to the bat. Much better from Achinta. No chance for Mahima to get down on one knee and sweep that, unless he goes for the conventional sweep. There is protection for the conventional sweep, so he has to make sure he gets that ball right up there. There you go. His field, unfortunately, but that's a length that Achinta should maintain if he is to create any pressure whatsoever on these two batsmen. Bowling short will be of no use for Mahanama College. So the last ball of this over coming up from Moksha. Nicely bowled there. That is exactly the region that you need to bowl Achinta. Ending the over with a dot delivery. 37 completed. Nalanda College 111 for the loss of 6 wickets.
Live. 37 overs completed, 111. Nelson on the board for Nalanda College. For the loss of 6 wickets now. The partnership between Mahima and Moksha is really valuable. Adding bit of value for this Nalanda College innings. Just 64 runs behind at the moment, Nalanda. Will try to go for that 64 runs and to get to that first innings victory. Is important for both the schools, Nalanda and Mahanama. They haven't lost a match so far. Even by the first innings, 2 undefeated schools. So Kakiridenia will continue a strong appeal. The wicket keeper was so convincing. It had bit of a contact there. The umpire having bit of a discussion. Very loud appeal in that occasion. We'll take a look at the replay one more time. That's pitched outside. If it was any sort of connection, it had to be the gloves. So that's how confident the keeper was. That's why they were pleading for the umpire to get the wicket. And umpire straight away getting the skipper and the wicket keeper in and having a little chat, telling them who's in charge here. They have to respect the umpire's decision. But a close call there for Mahima. This is a good ploy from Mahanama College, using that leg stump line, asking the batsman to take a risk and get some runs. Now that too short from David, just letting the pressure go away. Now these David Kakirideni and Nasinta should make sure that the pressure is always within these Nalanda College batsmen, Mahima and Moksha. David bowled an absolute ripper in the previous delivery and now sending a short pitch delivery. And he's a single for Mahima. And he goes for 40s as well at the moment. Swept away. For just a single there from Moksha. Moksha very strong through that region, through that fine leg region, and the backward scar leg region. His go-to shot is sweep. We saw him playing that shot plenty of times, getting some runs on the board as well. 14 or 42 now. Changes the angle once again. Kakiridenia coming around the wicket one more time, changing the field also. I think they've realized Miami is too comfortable playing the sweep. Short leg and slip in place, back to offside field. Few changes coming up. Short leg taken out and put to short point. Right outside the off stump. This is very defensive bowling from Tilakaratne. They have to be up to the mark. They can't let off this Nalanda low middle order. 62 runs in the bank still, to make sure they get at least another breakthrough before the lunch break.
That time Mahima carefully front foot away from the off stump. Easy decision there for the umpire that time. Last ball of this over coming up, just 2 runs from it. That's wide outside the off stump, and it will run away for a boundary. As a disappointing end to another good over. 38 completed, Nalanda College 117 for the loss of 6 wickets. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක් මේ දෙන්න 4 දෙනා වෙලා මේ ගෙදර ආච්චිසියයි තින්නවා මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක් දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත් බුරියානි සුප් වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. 38 overs completed, 117. This is what happened in the last ball of the last over. Wide outside the off stump, easy, and a loose delivery from Devindu. Those are really easy chances. Mahima on 44 now. This is not Pawan. I think Pawan will be pretty disappointed with their efforts in the field at the moment. In the field and with the ball as well. They were brilliant yesterday. They got those wickets in quick succession, but today it's been all about Nalanda College lower middle order coming into play, playing some strokes, getting some runs on the board. We see Mahima now on 44. We saw that kind of an innings from Nalanda College as well. In fact, it was Dilesh Tuduage, 53 of 132. Played well under immense pressure now for for Mahanama College to get to that 175 runs. He alongside Achinta and Danuka Nimmana. Some good runs on the board for Mahanama. And now these players, Mahima and Moksha, is trying to replicate the same thing for Nalanda. But they're already 6 down now, 117. Just 1 wicket for Mahanama will change the game for them. They somehow need to find a way to break this partnership. But Achinta and Devindu, probably 2 best spinners in Mahanama lineup, but haven't been able to bowl in that consistent line and length. That was the issue with the fast bowler as well early on. He was not as consistent as he was yesterday. And so the last ball, the partnership is 49 now of 96 deliveries between Mahima and Moksha. And we are on to the last delivery of this over. Swept away, Moksha once again. And that'll be the 50 partnership between Mahima and Moksha as well. The end of the over. 39 overs completed now on the College. 118 for the loss of 6 wickets. There you go, the contribution. Mahima with 35 runs, Moksha with 15. Together they put on 50 runs of 97 deliveries. Wonderful contribution from both these batsmen. They were down and out when these two got together in the field. But now they are in a fairly better position. And it's Mahanama College who is under pressure as I speak. Good tempting delivery outside the off stump in that occasion. That's a length. Kakir Deniya should maintain. You can see the spin deceiving Moksha and could have easily edged that straight to first slip. This is a length that he has to maintain. Bowling short will never give any wickets for the left armour. He has to be right up there, bowling good length and fuller length to make any sort of inroads to this Nalanda batting pair.
So once again short and outside the off stump, and the same treatment this time from Moksha. He'll run away for yet another boundary. Now this is poor from Mahanama, just letting the pressure go away. Once again Devidu missing his mark, and Moksha had plenty of time to bisect that fielder. The score moves up to 122 now with that boundary. Just 50 odd runs required now for Nalanda College to get to that first innings victory. Now they got to rethink about their strategies here, all their tactics here at Mahanama College. After a wonderful start, they have given away too many runs in this first session of day 2. Picked up only 1 wicket. But yes, once again the credits goes to these two batsmen, Mahima and Moksha. Not in a hurry, just getting the ball, move away. They're still trailing by 53 runs here, Nalanda. Last ball of these over coming up. The partnership is worth now 54 runs between these two. Very valuable partnerships and valuable runs for Nalanda College this tournament encounter. A strong appeal there, but probably off the bat, then into the pad. Half of an appeal there from the bowler as well. So 40 overs now completed. Nalanda College 120. They will continue bowling short has been the downfall for Mahanama College in this first session. They just haven't been able to be consistent enough. Once again short and wide, but this time Moksha lets it go. It's not what they need to do if they want to make a game out of it, but so far it has all been Nalanda College who have counter punched and got themselves into a very confident position so far, with Mahima on 44 and Moksha now into the 20s, both feeling really comfortable out there, have assist pitch very well. Achinta will have to adjust the length and stick to that length for a longer period if he wants to be successful here. That's right. That's what you should do, Achinta. Make sure you stay within the stumps and also bowl fuller and keep the batsman on check. Much better this time. The ball gets the thick outside edge. The ball is running away, but stop inside the ropes. Good bit of field in there. The batsman will scamper through for 3. As the ground field has been excellent from Mahanama College. They stopped lots of boundaries with their valiant efforts in the field this time once again. Oh, got to be careful as well. Dilisha Tudu again that time, stopping a certain boundary. This will definitely encourage the bowlers from Mahanama College. We saw some good fielding, good ground fielding as well from Nalanda College.
but haven't been up to the mark in the field compared with Mahanama College. Haven't seen much of missed chances. The slip fielding has been really good as well. We saw yesterday getting some good sharp catches. Played off from the back foot there for a single. Mahima just he know what to expect from these two spin bowlers, Devindu and Achinta. Just playing it late as possible, just letting the ball turn and then playing that shot from the back foot. Last ball of this over coming up, just 4 runs from it. A full toss to the leg side, and Moksha, as always, will sweep it down. 41 completed, 128 for the loss of 6 wickets. ලකුණු 128යි කඩලු 6කට නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාර 41ක් අවසානයේ ඉතාමත්ම හොඳ ස්ථාවරයක් ගොඩනගමින් සිටිනවා මේ පිතිකරුවන් දෙදෙනා මහිම සමග මෝක්ෂ ලකුණු 24ක් ලබාගෙන පන්දු 58කින් මහිම ලකුණු 45ක් ලබාගෙන පන්දු 78කින් අර්ධ ශතකයේ කරා පියමණීමෙන් සිටින්නේ ප්‍රියන්ත උදේරත්න. ලලිත් මේ පිටිකරුණු දෙදෙනාට තමත් සාර්ථක ඒ වගේම තමත් ධනාත්මක ආකාරයෙන් ඉදිරියට යන හොඳ සම්බන්ධතාවයක් අපිට පේන්නේ. මම හිතන පන්දු යවන්නටත් දැන් සෑහෙන පීඩනයක් ඇති කරලා තියෙන මේ පිටිකරුණු දෙදෙනා විසින්. තමත් සාර්ථක පන්දුවක්. අද පිටිකරුණු යම් ප්‍රමාණයක ඒ පන්දුවේ ගුණේ පා කරපු ආකාරය ගැන උට අනිවාර්යයෙන්ම ඉදිරිපස පාදේ ක්‍රීඩා කිරීමටත් ඒ වගේම හොඳ දඟ කෑවීමක් හොඳ ඉලක්කයක පන්දු පත්තු වීමක් අප දකින්නේ දෙවිඳුගේ. ඒකම ප්‍රියන්ත මේ ඉනිම දෙස බලන විට අපට ඉක්ුත් ඉනිම ප්‍රථම ඉනිම මතක් වෙනවා මහානාම කණ්ඩායමේ ඩිලීෂ සහ සනිදු ඉනිම ගොඩනගපු ආකාරය මේ ආකාරයෙන්ම 6 වෙනි කඩුල්ලේ ඉතාමත් හොඳ අගනා සම්බන්ධතාවයක් ගොඩනගුවා ලකුණු 72ක සම්බන්ධතාවයක්. ඒ වගේ මේ පිටිකරුණු විතරක් මම හිතනවා උන්ට ඒ අවශ්‍ය වන ඉලක්කය කරා යන්න ඒ ඊටමත් හොඳ අවබෝධයකින් ක්‍රීඩා කරන ආකාරයක් පෙන්වුම් කරනවා. මොකද උන් අනවශ්‍ය ආකාරයෙන් වේගවත් පහරවල් වලට යන්නේ නැතුව ඊටමත් හොඳින් මේ පන්දු යවන්නන්ගේ තියෙන දුර්වල පන්දු තෝරා බේරාගෙන ක්‍රීඩා කිරීම තමයි මම හිතන්නේ වැදගත්ම වන්නේ. ඒ ආකාරයෙන් තමත් හොඳ ඥානාන්විත ආකාරයෙන් මේ පිටිකරුණු දෙදෙනාගේ මේ සම්බන්ධතාවය ඉදිරියට ගෙනියන්නේ. ඔබ කිව් ආකාරයටම පන්දු ඉතාමත් හොඳින් තේරුම් බේරුම් කරගෙන පන්දුවට පහර දෙමින් සිටින්නේ. අවසන් වශයෙන් දැවී ගියේ චමෝද්‍ය ලකුණු 10ක් ලබා සිටියේදී ඉනත් අනතුරු අය පිටියට එක්ුණේ මෝක්ෂ. ඒ වර පිටියෙන් ඉදිරියට පැන පාරක් එල්ලකා උඩ පන්දුවක් වශයෙන් රැක් ගැනීමට අවකාශයක් නැහැ. ඊටමත් හොඳ උත්සාහයකුත් අප දුටුවා පන්දු රකින්නාගෙන්. කෙසේ වෙතත් තමත් හොඳ පන්දුවක් පිටිකරුගේ යම් ප්‍රමාණයක ඔහුගේ ආත්ම විශ්වාසය කියන්නේ මානසික ඒකාග්‍රතාවයේ ගිලිහි ගිය අවස්ථාවේ තමත් හොඳ උත්සාහයක් ඒ අවස්ථාවේදී පන්දු රකින්න ක්‍රීඩකයාගෙන් මම හිතන්නේ ගොඩක් වෙලාවකට පස්සේ තමයි මේ ආකාරයේ උඩ පන්දුවක් ලබා දුන්නේ. නමුත් පොඩ්ඩක් අවසනාවන්ත වුණා දෙවිඳු ඒ අවස්ථාවේදී කඩුලක් ලබාගෙන තිබු අවස්ථාව ඔහුගින් ගිලිහි යනවා. මෝක්ෂ තරමක් කලබල වුණා කියන්න පුළුවන් ඒ පන්දුවෙන් පියවර කීපයක් ඉදිරියට පැමිණියා. ඔව් තරම දෙවිඳුත් ඒ අවස්ථාවේදී තම හොඳින් පන්දු ගුවනේ පා කරමින් පිටිකරුවා ඉදිරි පාදයට යොමු කෙරෙව්වා.
ඒ සමගින් නිමාව දකින්නේ තරගයේ 42 වන පන්දු වාරයේ ලකුණු 130යි කඩුළු 6කට නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එලවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. නැවතත් නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩාංගණයේ සිට සජීවීව ඔබ අප එක්වන්නේ ලකුණු 130යි කඩලු 6යි පන්දු වාර 42යි මහිම ලකුණු 46ක් ලබාගෙන පන්දු 80කින් අර්ධ ශතකය අභිමුව සිටින ක්‍රීඩකයා විශේෂයෙන්ම නාලන්ද ඉනිමේ ගරා වැටෙමින් තිබූ ඉනිම ශක්තිමත් ගොඩනැගූ ක්‍රීඩකයා ලෙස හඳුන්වන්නට පුළුවන්. ඒ වගේම රයිත් ඔහු ඉතාමත් හොඳින් මේ පන්දු යවනන්ගේ පන්දු යවන ආකාරයන් ගැන ඉතාමත් හොඳ අවබෝධයක් ලබාගෙන ක්‍රීඩා කරන ආකාරය පෙන්වන්න කරනවා. මොකද මේ දක්වා ඔහු කිසිදු අවදානමක් ලබා ගන්නට උත්සාහයක් දරන්නේ නැහැ. නමුත් යම් ප්‍රමාණයක කඩුල්ලේ රැඳිලි සිටිනවා වගේම යම් ප්‍රමාණයක ලකුණු ලබා ගැනීමට ඔහු උත්සාහයක් දරනවා. මම හිතන්නේ ඒ තමයි පිටිකරවගේ තිබිය යුතු හොඳම ගුණාංගය. සදාහන් කළ ආකාරයටම ඉතාමත් ආරක්ෂාකාරීවයි පන්දුව පිළිගන්නේ. කෙසේවත් ඉක්මන් ලකුණක් කරා යාමට අවස්ථාව උදා කරගන්නවා. මේ පිටිකරුවාට ඉතා හොඳ සහයෝගයක් ලබා දෙනවා මෝක්ෂ මේ වන විට ලකුණු 25ක් ලබාගෙන පන්දු 62කින්. අතරම පසු පෙළ අපි දකිනවා මේ අංක 8 ක්‍රීඩකයා වුණත් මම හිතනවා ඉතාමත් සාර්ථක ආකාරයෙන් මේ පන්දු යවන්නන් පිළිගන්න ආකාරය. මෝක්ෂ කඩුල්ලට ඒමට තිබුණේ අංක 7 පිටිකරුවා වශයෙන්. ඊයේ දිනේ අවසන් වශයෙන් දැවී ගිය ක්‍රීඩකයා දැමියාපත් සමග චමෝද්‍ය පැමිණියා සැඳෑ ආරක්ෂකයා ලෙස. එම නිසා මෝක්ෂට සිදුනා අංක 8 පිටිකරුවා වශයෙන් පිටියට පිවිසෙන්නට. සුයි පාර එවර ලකුණක් පහසුවෙන්ම අත් වෙනවා. ඒ 47 වෙන්න. ඒ වගේම අපිට යම් ප්‍රමාණයක පේන මේ පන්දු යවන්නන්ගේ දැන් අර ඒ තිබිච්ච ඒ විශ්වාසය ඒ වගේම අර ග්‍රහණය ඔවුන් පිටිකරවන්න ග්‍රහණයකට යොමු කරලා ඒ පන්දු යවපු ආකාරයෙන් මිදිලා දැන් මේ පන්දු පිටියත් යම් ප්‍රමාණයක විසිරිච්ච ගතියක් ඇතුව තමයි මේ පන්දු යැවීම සිදුවන්නේ. ඉක්මන් ලකුණක් එවර අප දකින්නේ තා හොඳින් කඩළු අතර දිව්‍යමින් ලබාගත් ලකුණක්. අතරම ලලිත් මේ පිටිකරුවන් දෙදෙනා ඉතාමත් සාර්ථකව මේ පන්දු යවන්නන් පිළිගන්න ආකාරය පෙන්눔 කරන මේ මන්ද කෙටි පන්දුවක් පවා පැමුණත් උන්ට හොඳ විශ්වාසයක් තියෙනවා මේ පන්දු රකින්නගේ අතර පන්දුව ගියත් උන්ට උන් අන්ත දෙක මාරු කර ගැනීමට අවශ්‍ය වන කල් වේලාව උන්ට තියෙනවා කියන එක. එපමණ දුරට උන් දැන් මේ පන්දු යවන්නට ඒ වගේම පන්දු රකින්නන්ටත් පීඩනය ලබා දෙමින් මේ ඉනිම් ගොඩනගන ආකාරය මම හිතන්නේ ඉතාමත් සාර්ථකයි. දැන් මානසික වශයෙන් ගත්තොත් මම හිතනවා දැන් නාලන්ද කණ්ඩායම ඉදිරියට ඇවිල්ලා තියෙනවා. එවර ඉන්නෙන් පන්දුව ඇදියන්නේ ලකුණක් කරා යන්නට හැකියාවක් නැහැ. ලකුණු 42ක් පිටුපසින් සිටින්නේ මේ වන විට නාලන්ද විද්‍යාල කණ්ඩායම. මහානාම විද්‍යාලීය කණ්ඩායම ලබාගත් ලකුණු 175ට පිළිතුරු වශයෙන් ඒ වගේම ලකුණු 65ක හොඳ සම්බන්ධතාවයක් පන්දු 120කදී මේ තරගයේ වැඩිම සම්බන්ධතාවය සටහන් වන්නේ ලකුණු 72ක් වශයෙන්. ඒ සමගින් නිමාව දකින්නේ 43 වන පන්දු වාරයේ ලකුණු 133යි කඩලු 6කට නාලන්ද විද්‍යාලීය කණ්ඩායම. වයස අවුරුදු 19න් පහර අන්තර් පහසල් ක්‍රිකට් තරඟාවලිය අනුග්‍රහය දක්වන්නේ සිංග කුසලානේ සිංග සමාගම. දැන් නාලන්ද විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර මෙම තරඟය ඉතාමත් වැදගත් තරඟයක්. සී කාණ්ඩයේ ඉහළින්ම සිටින්නේ නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම, දෙවනියට සිටින්නේ මහානාම විද්‍යාලයේ කණ්ඩායම. දැන් මේ ක්‍රියාත්මක වන්නේ පළමු ඉනිම නාලන්ද විද්‍යාලයේ පළමු ඉනිම ලකුණු 133යි කඩලු 6කට ලිමක් කරනවා එවර
ඉතාමත් හොඳ පන්දුවක්. ඉතාමත් හොඳ පන්දුවක්. මම හිතනවා කඩුල්ල වෙතටම පන්දුව පැන නමුත් විනිශ්චයකාරවරයා විසින් ඒ තීරණය කරනු ලබනවා ලෙග් ස්ටම්ප් එකේ පතිත වෙලා පොඩ්ඩක් පිටිකරුවාගේ ශරීරයෙන් ඉවතට යන ආකාරයක් හැටියට ස්ට්‍රක් කවර් කලාපට ඇදියන පන්දුව ලකුණක් කරා යාමට හැකියාවක් නැහැ. අප දුටුවා ප්‍රියන්ත මීට පෙර වතාවක් විනිශ්චයකාරවරයා මේ පන්දු රකින්නන් ගෙන්වා අවවාද කරන අවස්ථාවක්. ඔව් ඒට ප්‍රධානම හේතුව තමයි මොකද මේ අනවශ්‍ය ඉල්ලීම් කිරීම. අපි කියනවා පන්දු රකින්නන්ට ඉල්ලීම් කළ හැකි. නමුත් අනවශ්‍ය ආකාරයෙන් ඕනටත් වඩා ප්‍රබලව ඉල්ලීම් කිරීම අවස්ථාවන් වලදී විනිශ්චයකාරවරුන් විසින් සාමාන්‍ය එවැනි අවවාද කිරීම සිදු කරනවා. මොකද ඔවුන්ට සම්පූර්ණම හැකියාව තියෙනවා. ඔවුන්ට නීතිය පැත්තෙනුත් විනිශ්චයකාරවරුන් හැටියට උන්ට ඒක කළ හැකි. මොකද අප දකිනවා ඒ කියන්නේ අනවශ්‍ය ඔවුන්ගේ විනය පැත්තෙන් තමයි විනිශ්චයකාරවරුන් ඒ ආකාරයෙන් ඔවුන්ව දැනුවත් කිරීමක් කරන්නේ. වර පසු පාදයට යමින් ඉතාමත් ආරක්ෂාකාරීවයි පන්දුව පිළිගන්නේ. හොඳ පන්දු වැයුමක් දෙවිඳුගෙන්. ඒ වගේම මීට පෙර පන්දුවේදී යම් දෙයක් තමයි පිටිකරන දෙන ඕනටත් වඩා සැහැල්ලු වෙලා දෝ කියන එක. මොකද එවැනි අවස්ථාවන් වලදී තමයි වුණ අනවශ්‍ය පහරවල් වලට යොමු වීමට අවස්ථාවන් උදාවන්නේ. අපි බලමු. නමුත් මේ පන්දු හතරේ නම් ඉතාමත් සාර්ථකයි. ඉතාමත් සංයමයකින් ඔවුන් පන්දු පිළිගන්න ආකාරයක් පෙන්눔 කරනවා. ඉතාමත් පරිණත ක්‍රීඩකයන් දෙදෙනෙක්ගේ ස්වභාවයන් තත්ත්වයන් තමයි ඔහු ප්‍රදර්ශනය කරන්නේ. අලිත් පසුපාදයට යමින් පහර කෙල කරනවා. ෂොට් මිඩ් විකට් දෙසට පන්දුව ඇදී අනතුරුවාරයක ලකුණයි. දැන් ලකුණු 49ක් ලබා සිටිනවා මහිම. නිමාව දකින්නවා 44 වන පන්දු වාරයේ ලකුණු 134යි. කඩුළු 6යි නාලන්ද විද්‍යාලයේ. ලකුණු 49ක් ලබාගෙන පන්දු 88කින් මහිම අර්ධ ශතකය කරා පැමිණ සිටින්නේ. නිසල් ආකාශ් කැඳවනවා පන්දු යෑම සඳහා. ඔහු පන්දු වාර 12ක් යවා නිලකුණු පන්දු වාර 3යි ලකුණු 28කට කඩු 3ක් දවාලීමට සමත් වූ වේග පන්දු යවන්න. මම හිතන්නේ මහානාම කණ්ඩායමේ නායක පවන්ත ඔහු උත්සාහයක් දරන ඔහුට තියෙන උපරිම ක්‍රීඩකයන් උපයෝගී කරගෙන ගනිමින් මේ සම්බන්ධතාවය බිඳ හෙලීමට ඇත්තටම දැන් දඟපන්දු යවන්නන්ගේ ඉන්න උත්සාහයක් ගත්තා. නමුත් කිසිම ප්‍රතිඵලයක් ලැබුණේ නැහැ. නමුත් දැන් ඔහු නිසල්ව කැඳවීමක් කළා තියෙනවා. අපි බලමු කෙසේද නිසල් ඉදිරියේ මොවුන් ක්‍රීඩා කරන්නේ කියන එක. ඒ වගේම තමයි ඔපියවර වැරදිච්ච අවස්ථාවක් පන්දු යවන නිසල්ට. ඒ වගේම තමයි දැන් මහිම ලකුණු 49 සිටින්නේ. ඔහුට යම් ප්‍රමාණයක චකිතයක් දැනෙන අවස්ථාවක්. මොකද ඔහුගේ අර්ධ ශතකය කෙසේ හෝ ලබාගත යුතුයි කියන එක. නමුත් මේ පන්දු පිටේ සකස් වෙලා තියෙන ආකාරයට මම හිතන්නේ නැහැ ඔහුට එපමණ අපහසුතාවයක් වේවි කියලා මේ ලකුණ ලබා ගැනීමට. ඔබ ඊ타මත්ම නිවැරදි අර්ධ ශතකය සම්පූර්ණ වෙනවා මේ මොහොතේ මහිමගේ ඊ타මත්ම වටිනා අවශ්‍ය මොහොතක ලැබෙන අර්ධ ශතකයක් නාලන්ද විද්‍යාලයට. මම විශ්වාස කරනවා මේ තන තීරුවේ පන්දුව හැසිරෙන ආකාරය හැටියට ඉතාමත් මුලින්ම මහිමගේ විශිෂ්ට පිතිකරණයක් විශිෂ්ට අර්ධ ශතකයක්. මොකද එහි විශිෂ්ටත්වයේ තියෙන ලලිත් මේ පීඩනකාරී අවස්ථාවක මොකද තම කණ්ඩායම සම්පූර්ණයෙන්ම මානසික වශයෙන් වැටිලා තිබිච්ච අවස්ථාවකදී ඔහු විසින් මේ ඉදිරිපත් කරපු එහෙම නැත්නම් ඔහුගේ මේ ඉනිම මම හිතනවා ලකුණු 100ක වටිනාකමක් තියෙනවා. මොකද මේ තරඟයට එපමණ ලකුණු අවශ්‍ය අවස්ථාවක තමයි මේ ඉනිම ඔහු ක්‍රීඩා කරේ. ඉතාමත් විශිෂ්ටයි. ඔබ ඉතාමත්ම නිවැරදි ප්‍රියන්ත. ඔහු මේ ලකුණු 50 ලබා ගැනීමේදී පන්දු 89කට මුහුණ දෙමින් 4 පහරවල් 3ක් පමණයි එල්ල කර තිබෙන්නේ. අතරම එහිදී ලලිත් ඔහුගේ වැදගත්ම දේ තමයි ඔහු කොපමණ දුරට ඔහු මානසික වශයෙන් හොඳ චිත්ත ශක්තියක් තියෙන ක්‍රීඩකයෙක්. ඒ වගේම අවස්ථානුකූලව ක්‍රීඩා කළ හැකි ක්‍රීඩකයෙක්. තම කණ්ඩායම වෙනුවෙන් හොඳ කැපවීමකින් ක්‍රීඩා කිරීමට හොඳ ඥාන ශක්තියක් තියෙනවා කියන එක ඔහු මේ ඔප්පු කරලා පෙන්නුවේ.
පිටේ ඉන්නේ නිවතට ඇදියන පන්දුව ස්ථානගත කරමින් ලකුණක් කරා යන්නේ එකවර පන්දුව රැක් ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ පන්දු රකින්නාට. අර මම ඉස්සෙල්ලා කිව්වා වගේ යම් ප්‍රමාණයක දුර්වල තීරණයක් දෝ කියලාත් මට හිතෙනවා විශේෂයෙන් මේ නිසල්ව කැඳවීම. මොකද මේ තන තීරුවේ බේග පන්දු යවන්නට මම දකින්නේ නැහැ යම් වාසිදායක තත්ත්වයක් තියෙනවා කියන එක. එහිදී පන්දු ඉතාමත් හොඳින් පිටිකරුවා වෙතට පැමිණෙනවා. වේගයක් නැහැ. පන්දු යවන්නාගේ වේගය පමණයි. තන තීරුවෙන් සහයක් නැහැ. ඉතින් පිටිකරුවන් ඉතාමත් පහසුවෙන් පන්දු පිළිගැනීමට අවස්ථාව තියෙනවා. සයිතමත් හොඳ සාර්ථක පන්දුවක්. සාර්ථක පන්දුවක්. ඊයේ දිනේ නිසල් යවූ ප්‍රථම පන්දුවාරේ මෙන්න පුනරූපය පෙර පන්දුවේ තාමත් හොඳ පන්දුවක්. කල් රකින්න අතර පන්දුව යන්නේ පිටිකරු පරාජය කරමින්. නිසල් මේ කඩළු තුනම ලබා ගත්තේ එක් පන්දුවාරයක් තුල තමයි යහු ප්‍රථම පන්දුවාරේ. ඔව් ඊයේ දිනේදී. නමුත් අද දිනේ මේ අවස්ථාව වන විට පන්දුවේ ඝනභාවය අඩු වෙලා, පැහැය අඩු වෙලා කිසිම සහයක් නැහැ. මොකද පන්දුවේ ඝනභාවය අඩු වෙන්න වේග පන්දුව යවන්නන්ට ඒ පන්දුවෙන් තියෙන සහය නැති වෙනවා. ඉලක්කය දුර්වලයි අවස්ථාවේදී මිසල්ගෙන්. ඒකම මේ වන විට යම් තාක් දුරට තන තිල්ල කඩතුළු වී තිබෙන ආකාරයකුත් අපට පෙනෙන්නට තිබෙනවා. ඔව් ඇත්තටම ලලිත් අපි දුටුවා නිසල්ට පෙර අචින්ත පන්දු යවපු අවස්ථාවේදී පන්දුවේ දඟ කැවිච්ච ආකාරය මම හිතන්නේ වාසිදායක තත්වයක් යම් දෙයක් ලබා ගන්නට හැකිනම් ඒ දඟ පන්දු යවන්නට තමයි මේ තන තීරුවෙන් අපට පේන්නේ. වර පන්දුව ස්ථානගත කිරීම ඉක්මන් ලකුණක් කරා යන්නට සැරසුනේ. නමුත් අවස්ථාවක් නැහැ. නිමාව දකින්නේ තරගේ 45 වන පන්දුවාරය ලකුණු 136යි කඩළු 6කට නාලන්ද විද්‍යාලය කණ්ඩායම මහානාම විද්‍යාල කණ්ඩායමට එරෙහිව. විශේෂයෙන් මහිමගේ මේ ඉනිම ගැන අපි කතා කිරීමේදී මම හිතනවා මේ අප දකින්නේ මහිම විසින් එල්ල කරන ලද ඒ පහරවල් නැත්නම් යම් අවදානම් ලබාගෙන එල්ල කරන ලද පහරවල් ඒ වගේම ඉතා ඥානාන්විත ආකාරයෙන් ඔහු පන්දු ඉලක්ක දුර්වල ඉලක්කයන් වලදී ඔහු පිට හසුරුපු ආකාරය ඉතාමත් ඥානාන්විතයි ඉතාමත් වැදගත්. ඒ වගේම හොඳ ශක්තිමත් ඉනිමක් හැටියට කණ්ඩායමේ ඉදිරියට පන්දුවට පහර දෙන්න එන පිටිකරුවන්ටත් හොඳ ශක්තියක් වෙච්ච ඉනිමක් හැටියට තමයි අපි මේ ඉනිම දකින්නේ. 4 පහරවල් 3ක් පමණයි මේ ඉනිමටම අන්තර්ගත වෙන්නේ. එයත් ඔහුට යොමු දුර්වල පන්දු වලට ලබාගත් 4 පහරවල් ඉක්මන් ලකුණක් කරා පැතිමාරකට ගන්න පිටිකරුවන් දෙදෙනා. ඒ වගේම ලලිත් මම විශ්වාස කරනවා මේ තන තීරුව අපි මුල සිටම අපි ප්‍රකාශ කරපු ආකාරයට හොඳින් දඟ කැවෙනවා. ඒ වගේම පිටිකරුවන්ට යම් ප්‍රමාණයක පීඩනයක් ලබා දීමේ හැකියාවක් තියෙනවා. නමුත් අතරම නායක පවන්ත මේ අවස්ථාවේදී කල්පනාකාරී විය යුතුයි. උපරිම වශයෙන් මේ පිටිකරුවන් දෙදෙනාට එක්ක මේ තන තීරුවෙන් පීඩනයක් ලබා දෙමින් ඔහු වටා ක්‍රීඩකයන් යොමු කරවලා පහරවල් වලට යොමු කරවීමට උත්සාහයක් දැරීම. මොකද මේ ආකාරයෙන් ඕනටත් වඩා ආරක්ෂා වෙලා පන්දු යැවීම තුළින් පිටිකරුවන්ට කිසිම පීඩනයක් නැහැ. ඔවුන්ට ඉඳ හිටහු පන්දු ඕවරකදී පන්දුවක් දෙකක් දුර්වල පන්දු පැමිණෙන අවස්ථාවෙන්දී ඒට ලකුණු ලැබෙනවා. ඉතින් මම හිතනවා උන්ට කිසිදු පීඩනයක් නොමැතිව ඉතාමත් සැහැල්ලුවෙන් පන්දුවට පහර දීම අවස්ථාව උදා කරලා තියෙනවා හැටියට තමයි මම දකින්නේ. ෂොට් මිඩ්විකට් කලාපයට පන්දුව ඇදියන්නේ එක ලකුණයි. පිටිකරුවන්ටත් ඔබ සඳහන් කරපු ආකාරයට පීඩනයක් නැහැ. තරගයේ රිද්මයේ වෙනසක් දකින්නටත් නැහැ. ඔබ සඳහන් කරපු ආකාරයටම පන්දු වාරයකට ලකුණු දෙකක් තුනක් නිරන්තරයෙන්ම ලැබෙනවා. පැහැදිලිවම ඒ විතරක් නෙමෙයි දැන් මේ පිටිකරුවන් දෙදෙනා තමන්ගේ පාසලේ තමන් පුරුදු පුහුණු වෙන තමන්ගේ තනතිල්ලේ තමත් පහසුවෙන් ක්‍රීඩා කරන ආකාරයක් විතරයි අප දකින්නේ. ගුවනට මුසු කර යොමු ලද පන්දුව ලකුණු 37ක් පිටුපසින් සිටින්නේ. ලකුණු 175ක් ලබා ගත්තා මහානාම විද්‍යාලයේ කණ්ඩායම. දැන් ලකුණු 138යි නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. ආනන්ද ආදි ශිෂ්‍යෙක් මාසල සිටින නිසා දෝ ආනන්ද විද්‍යාලයේ නම සඳහන් වුණා. ඒ තමත් සාර්ථකයි. ඒ වගේම හොඳ ස්ථානගත කිරීමකින් කෙටි ලකුණු. වැදගත්ම දේ තමයි මේ පිටිකරුවන් දෙදෙනා වේගවත් පහරවල්
වලට යන්නට කිසිම උත්සාහයක් දරන්නේ අර ඕනට වඩා කියන්නේ පන්දුව දැක්ක ගමම වේගෙන් පහරවල් වලට යොමු වෙන ආකාරයෙන් අප දකින විශේෂයෙන් මේ පාසල් ක්‍රීඩා පද්ධතිය තුල. නමුත් මේ පිටිකරුවන් දෙදෙනා ඊටමත් ඥානාන්විතව හොඳ පාලනයකින් යුතුව මේ ඉදිරියට ගෙනියන ආකාරය තමයි අපි ප්‍රදර්ශනය වන්නේ. එවරස් සුයි පහරකට සැසුනේ පන්දුව ඇදී යනවා මිඩෝන් කලාපය හරහා හතරේ සීමාව වෙත. හැබැයි ඒ අවස්ථාවේදී නම් මං කිව්ව දෙයට වඩා යම් ප්‍රමාණයක වෙනසක් තිබ්බා. නමුත් අපි ඒ ගැන කතා කරමු. පන්දු ඕවරේ අවසන් 143යි කඩලු 6කට. අපි මේ අවසන් පන්දුවේදී දුටු පහර අතර මම හිතනවා මහි මේ අවස්ථාවේදී තමත් හොඳින් අවධානමක් ලබා ගත්තා. මොකද ඔහුට හොඳ විශ්වාසයක් තිබ්බා. මොකද මේ පන්දුව ඔහුගෙන් ගිලිහුණත් ඔහු දැවී යාමකට නතුවන්නේ නැහැ කියන එක. සාමාන්‍යයෙන් මේ මිඩ් විකට් හරහා එල්ල කරන ලද පහරත් සමග මම හිතනවා ඔහුගේ ආත්ම විශ්වාසය උර මේ පන්දුව දර්ශන වෙන ආකාරය කොපමණ හොඳින් ඔහු විශ්වාසයෙන් මේ පන්දු තෝරා බේරා ගන්නවද කියන එක ගැන හොඳ නිදසුනක් ඔහු ප්‍රදර්ශනය කරේ. මම හිතන්නේ කාලයකට පස්සෙලාදීත් අපි දැක්කේ මේ වගේ පහරක්. ඊටමත් අලංකාර හතරේ පහරක්. ඒ වගේම තමයි අර ඔබ සඳහන් කරපු ආකාරයට නිසල්ව මේ මොහොතේ යොදා ගැනීම කොයිතරම් දුරට සාර්ථකද කියන එක පිළිබඳව අලිත් තරක් සිතන්නට සිදු වෙනවා. ඔය ඇත්තට මම ඉඳහිට පන්දුවක් දෙකක් යම් ප්‍රමාණයක මේ පිටිකරුට ඔහුගේ ඉලක්කය තුලින් යම් ප්‍රමාණයක ප්‍රමාද වීම ගතියක් අප දුටුවත් පිටිකරුවන්ගේ. නමුත් කඩුල්ලක් දැවී යාමට තරමටම පීඩනයක් ගෙන දෙන ආකාරයක් පෙන්눔 කරන්නේ නැහැ. ඒවර ග්ලාස් ක්‍රීමකින් ලකුණක් පාස්වෙන් අත් කරගන්නවා පන්දු ස්ථානගත කරමින්. මේ වඩ පිට මහානාම විද්‍යාලයේ ඉනිම සමග සංසන්දනය කරනකොට ලකුණු ලබා ගැනීමේ වේගය අතින් ඉතා හොඳින්ම ඉදිරියෙන් සිටිනවා නාලන්ද විද්‍යාලය කණ්ඩායම 3.1ක ලකුණු වේගයක් වුන් රඳවාගෙන යනවා. ඔය අතර මම හිතනවා මේ තරගයේදී උන්ට ලකුණු ලබා ගැනීම වේගය ලලිත් එපමණ වැදගත් වෙන්නේ නැහැ. නමුත් එහිදී ප්‍රදර්ශනය වන්නේ මේ පිටිකරුවන් දෙදෙනාගේ අර සැහැල්ලුවෙන් මේ පන්දු යවන්නන් පිළිඅරගෙන වුන් ක්‍රීඩා කරන ආකාරය. මොකද කිසිම ආකාරයෙන් වුන් දෙදෙනා විසින් දැන් පීඩනයක් ලබා ගන්න නැති ආකාරයක් පෙන්눔 කරනවා. ඔවුන් දෙදෙනා හැම පන්දු යවන්නන්ටම පීඩනයක් ලබා දෙමින් ක්‍රීඩා කරන ආකාරය තමයි පෙන්눔 කරන්නේ. වර පන්දු නිදැල්ලේ යන්නට ඉඩ හරිනවා. තරම් දෝලනයක් අප දුටු වෙන පන්දුවේ. නමුත් පිටිකරු පිට ඉහළට ඔසවමින් පන්දු නිදැල්ලේ යාමට ඉඩ හැරියා. අපිට මීට පෙර පන්දුවේදී අප දුටුවා මහිම යම් අවදානමක් ලබාගෙන ඉල්ල කරන ලද පහර. නමුත් අපි එවැනි පහරවල් හරි වලට හරි මේ පිටිකරන යොමුවන්නට උත්සාහය දරන්නේ දඟ පන්දු යවන්නන් ඉදිරියේ. නමුත් වේග පන්දු යවන්නන් ඉදිරියේදී මේ පිටිකරන එවැනි ආකාරයේ උත්සාහයන් වලට යෙදෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ එහෙම ගත්තාම දඟ පන්දු යවන්නන් තමයි අඩුම වශයෙන් හෝ කඩුල්ලක් ලබාගෙන ඉවර තියෙන අවස්ථාවන් උදා වෙන්නේ කියන එක තමයි අපිට පෙන්눔 කරන්නේ. වර කඩුල්ල තුලටමයි පන්දුව ඇදයන්නේ. ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නේ. මහිම ඉතා හොඳින් පන්දු තේරුම් බේරුම් කරගෙන දුර්වල පන්දුවට විතරක් ප්‍රහාර එල්ල කරමින් ලකුණු එකින් එක රැස් කරන ආකාරය අප දකින්නේ. ඒ වගේම ලලිත් මම හිතනවා අපි මහිමගේ ඉනිම ගැන කතා කරා වගේම අපි මෝක්ෂගේ ඉනිම ගැන අනිවාර්යයෙන්ම අපි සඳහන් කළ යුතුයි. මොකද ඔහු සෑහෙන ශක්තියක් වුණා මහිමට මේ ඉනිම ඉදිරියට ගෙන යාමට. ඉතින් මම හිතනවා මේ සම්බන්ධතාවයේ හොඳ කොටස්කරුවෙක් හැටියට අපි අනිවාර්යයෙන්ම සඳහන් කළ යුතුයි මෝක්ෂ. වර දුවද්දී දැවියාමකට තිබූ මහඟු අවස්ථාවක් මගහැරී යනවා. අවබෝධයක් තිබුණේ නැහැ කල්ලු අතර දිවයාම තුල. ඔව් මම හිතනවා ඒ අවස්ථාවේ මහිමට පිටේ පන්දුව වැදුන ගාම උට හොඳ විශ්වාසයක් තිබ්බා. පිටේ හොඳ පූර්ණ මූණතර වැදුනා කියන එක. නමුත් පන්දු රකින්නාගේ හොඳ පන්දු රැකීමක් ඒ අවස්ථාවේදී දුටුවේ. නමුත් අවාසනාවකට ඔහු පන්දුව ලබා දෙන අවස්ථාවේදී කඩුල්ල වෙතට ඉදිරිපත් කිරීමට කඩුල්ලේ වැදින්නට විසි කිරීමට ඔහුට නොහැකි වීම තමයි නැත්තම් අනිවාර්යයෙන්ම දැවී යාමකට නතු කර ගැනීමට තිබු අවස්ථාවක් තමයි ඒ ගිලිහි ගියේ.
වර ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්නේ සමගින් නිමාව දකින්නේ තරඟේ 47 වන පන්දු වාරය ලකුණු 145යි කඩුළු 6කට නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. ලකුණු 145යි කඩුළු 6කට ප්‍රථම ඉනිමේ මහනම් විද්‍යාලයේ කණ්ඩායම ලබාගත් ලකුණු 175ක් කාසී වාසී ජයගත් නාලන්ද විද්‍යාලයේ නායකයා සඳහන් කළා ලකුණු 175කට අඩුවෙන් මහනම් විද්‍යාලය තබනවා කියලා ඊයේ දිනේ. ඒ වගේම මහනම් විද්‍යාලයේ නායකයන් සඳහන් කරා කොපමණ පන්දු බලයනියක් සිටියත් ඔවුන් ලකුණු 300 සීමාව කරා යන්නට බලාපොරොත්තු වෙනවා කියලා. ප්‍රතිඵලය ලකුණු 175කට සියල්ලන් දැවී ගියා මානව විද්‍යාලයේ කණ්ඩායම. ඔය ඉතින් එහෙම තමයි ඇත්තටම උන්ගේ බලාපොරොත්තු සැලසුම් තියෙනවා. ඒ වගේම තම කණ්ඩායමේ තියෙන ශක්තියත් සමග උන්ගේ ආකාරයෙන් සැලසුම් ඉදිරිපත් කරනවා. නමුත් මැදට ගියාම ඒ සියලු දේවල් වෙනස් වෙන අවස්ථාවක් අප දකිනවා. දැන් අචින්ත කැඳවන්නේ අචින්ත සුපුන්. ඔහු කඩුළු 3ක් බිඳ හෙළුවා ලකුණු 45කට පන්දු වාර 15ක් තුල. ඔව් මීට පෙර නිසල් පන්දු යවපු අන්තයෙන් තමයි අචින්ත ගොඩක් පන්දු යවුවේ. නමුත් ඒ අන්තයෙන් නම් මං හිතන්නේ ඔහු තමයි හොඳ සාර්ථක තත්ත්වයක් උදා කරගත්ත පනමේ තන තීරුවෙන් පන්දුව හොඳට දඟ කවමින් අපි බලමු මේ අන්තයෙන් කෙසේ ඔහුට සහායක් ලබා දෙවිද කියන එක විශේෂයෙන් මේ තන තීරුවෙන්. මොකද උන්ට හොඳින් අධ්‍යයනය කරන්න ඇති මේ කඩතුළු තියෙන ආකාරය මේ ඒ අන්තේ මොකද වේග පන්දු යවන්නන්න පන්දු යවුන පසුව ඉතින් ඒ කඩතුළු උපයෝගී කරගෙන පන්දු දඟ කැවීමට උත්සාහයක් දරාවිය අචින්ත. වර පන්දුව ස්ථාන ගත කරමින් ඉක්මන් ලකුණක් කරා යන්නටයි සැරසුනේ. නමුත් ඉඩකඩ අහුරනවා පොයින්ට් හි පන්දු රකින්න ක්‍රීඩකයා. මෙන්න මේක තමයි ලලිත් මං කිව්වේ මොකද දඟ පන්දු යවන්න ආපු අවස්ථාවන් වලදී මේ පිටිකරුවන් සමහර අනවශ්‍ය දේවල් වලට උන් පෙළඹෙනවා. මොකද උන්ට ලකුණු ඉන්නේ නැති වුනහම උන් ලකුණු ලබා ගන්නට උත්සාහ කරන්න ගිහිල්ලා උන්ගේ දුර්වල අවස්ථාවන් උන්ගේ දුර්වල පිටිකරණයන්ට යොමු කරන. ඒත් මම හිතන්නේ දඟපන්දු යවන්නන් කැඳවීම තමයි මම විශ්වාස කරන්නේ සාර්ථකව මේ තාම තීරුවේ මේ අවස්ථාවේදී. වර ෂෝට් ස්ට්‍රොක් කවද ස්ට්‍රයි පන්දුව ශනිකව කඩලට යොමු කරනවා. නමුත් හානියක් නැහැ. ඇයි ඔබට පේනව නේද මේ පිටිකරුවන් දෙතන දැන් පොඩ්ඩක් අර කලබල වී තියෙන ගාන. මොකද මෙන්න මේක තමයි වැදගත් වෙන්නේ. හැම විටම මේ දඟපන්දු යවන්න ගෙන්නුවාම දැන් මොකද උන්ගේ ආත්ම විශ්වාසය උනාටත් වඩා වැඩි වෙන්න තියෙන. දැන් ඉතින් උන් අර ඕනට වඩා සැහැල්ලු වෙලා තියෙන්නේ. ආරක්ෂාකාරීවයි පන්දුව පිළිගන්නේ. ලකුණු 30ක් පිටුපසින් සිටින්නේ පළමු ඉනිමේ ජයග්‍රහණයක් ලබා ගන්නට නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඔවුන් මේ යම ආකාරය ගත්තොත් දැන් ඉතාමත් කිට්ටුයේ ප්‍රථම ඉනිමේ ජයග්‍රහණය වෙනුවෙන්. පසුපාදයට යමින් සුරක්ෂිතව පිත්තේ මුහුණට ගෙන යමින් පන්දුව පිළිගත්තේ. නිමව දකින්නේ 48 වන පන්දු වාරයයි ලකුණු 145යි කඩුළු 6කට නාලන්ද විද්‍යාලය. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක් මේ දෙන්න 4 දෙනා වෙලා මේ ගෙදර ආච්චිසියයි තින්නවා මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක් දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංගර් රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත් බුරියානි සුප් වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංගර් රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. මෝක්ෂ ලකුණු 30ක් ලබාගෙන පන්දු 74කට විශේෂයෙන් මෝක්ෂගේ මේ ලකුණු ලබා ගැනීම තුළ මම දකිනවා ඔහුගේ හොඳ දැඩි මානසික ශක්තියක් ඔහු ප්‍රදර්ශනය කරනවා. මොකද ඔහු තමයි පිටුපස්සෙන් පැමිණි පිටිකරුවා. ඒ වගේම මහිමට හොඳ ශක්තියක් වෙච්ච පිටිකරුවා. සෑම අවස්ථාවන්වලදීම හැම ආකාරයෙන්ම හොඳ සහායක් ලබා දෙනවා මහිමට මේ තරඟේ
ජයග්‍රහණය කරා ගෙන යාමට අවශ්‍ය වන මේ ඉනිම ගොඩනැගීමේදී එවර නැවතත් නිසල් පන්දු යම සඳහා කැඳවා තිබෙන්නේ. පන්දු වාර 30 පන්දු වාර 14කින් ලකුණු 32කට කඩලු 3ක් දවාලගත් වේග පන්දු යවන්න. ඉක්ුත් අචින්තගේ පන්දු වාරයේ නිලකුණු පන්දු වාරයක් වශයෙන් අර ඔබ සඳහන් කරපු ආකාරයට ඔබේ ਵਿਚාරය ඉතාමත්ම නිවැරදි. ඒ පන්දු වාරයේ තුලදී යම් කිසි ආකාරයකින් කැළඹීමට පත්ව සිටියා මේ පිතිකරුවන් පන්දුර පාර දීමේදී. ඔය අතරම ඒ වගේම වුන් කල්පනාකාරී වී යුතුයි දැන් දිවා ආහාරය නවත්වන්න ආසන්න අවස්ථාවවලදී අනවශ්‍ය අවධානමක් ලබා ගන්නේ නැතුව ඉනිම ක්‍රීඩා කිරීම ගැන මම හිතනවා ඒ ගැන හොඳ අවබෝධයකින් මේ පිටිකරුවන් දෙදෙනා ක්‍රීඩා කරාවේ කියනකොට මේ දක්වා ඔවුන්ට තිබිච්ච පීඩනකාරී අවස්ථාවන් සියලුම දේවල් මැඩගෙන වුන් මේ දක්වා මේ දිගු ඉනුම් දෙක ක්‍රීඩා කරනවා මේ සම්බන්ධතාවය ඉදිරියට ගෙන ඉතින් මම හිතනවා ඒ ගැන අවබෝධයක් ලබා ගැනීමට තරම් හොඳ ඥානාන්විත ක්‍රීඩකයන් දෙදෙනෙක් තමත් සාර්ථකයි. විශේෂයෙන්ම මෝක්ෂගේ මේ ඉනිම දෙස බලන විට මෝක්ෂ මේ පන්දුවට පහර එල්ල කරන ආකාරය බලන විට මගේ මතකයට එනවා සත්‍ය වශයෙන්ම සනිදු ඊයේ දිනේ ඩිලීෂට ලබා දුන් සහයෝගය ඔහු මේ ආකාරයෙන් ලකුණු එකින් එක රැක්සම ඔහු ලකුණු වලට වඩා කඩුල්ලේ ඉතාමත් සෑහෙන වේලාවක් රැඳී සිටමින් ඩිලීෂට අර්ධ ශතකය ලබා ගන්නටත් මහානාම විද්‍යාලයේ ඉනිම මේ ආකාරයෙන්ම බිඳ වැටී තිබුණු ඉනිම ශක්තිමත් කරනටත් මනා සහයෝගයක් ලබා දුන්නා. ඒ වගේම ලලිත් යම් ප්‍රමාණයක දුර්වල පන්දු යොමු කිරීමක් ඒ අවස්ථාවේදී නම් අතන පන්දු යවන්නන්ට තියෙන පීඩනය තමයි අපි ඒ දකින්නේ. දැන් උන්ට සෑහෙන මානසික වශයෙන් පීඩනයක් තියෙනවා මේ පිටිකරුවන් එපමණ දුරට සාර්ථක වෙලා සැහැල්ලුවෙන් පන්දුවට පහර දෙන්නේ. ඒ වගේම තමයි වැදගත්ම දේ තියෙන්නේ මේ පිටිකරුවන් දෙදෙනාගේ මේ ක්‍රීඩා කරපු ආකාරය. මොකද තව ඉදිරියට තව අපි කියන සෙෂන්ස් දෙකක් නැත්නම් කාල පරාසන් දෙකක් තියෙනවා. ඔවුන්ට කිසි හදිස්සියක් නැහැ මේ ලකුණු ඉතා ඉක්මනින් ලබාගත යුතුයි කියන එකක් සම්බන්ධයෙන්. මොකද උන්ට හැකි ප්‍රමාණයක් උපරිම වශයෙන් කඩුල්ලේ රැඳී සිටීමෙන් මේ ලකුණු සංඛ්‍යාව ප්‍රථම ඉනිමේ ජයග්‍රහණය කරා යාම තමයි ප්‍රථම ඉලක්කය වන්නේ උන්ට. ඉතින් ඒ වෙනස මම හිතන්නේ ඊටමත් හොඳින් අවබෝධ කරගෙන ක්‍රීඩා කරන මේ ක්‍රීඩකයන් දෙදෙනා තමත් හොඳ පන්දුවක් ඉවර කඩලු තුනටමයි යදියාවේ ආරක්ෂාකාරීව පන්දුව පිළිගත්තා. ඒ සමගින් ප්‍රියන්ත දිවා ආහාරය සඳහා තරඟය නතර කරන ආකාරයකුයි අප දකින්නේ ප්‍රධාන විනිසුරුවන් දෙපළ ක්‍රීඩාංගනේ. ඒ තමත් සාර්ථක සම්බන්ධතාවයක් අප දකිනවා. ඒ වගේම ක්‍රීඩකයන් දෙදෙනාට විශේෂයෙන් මහිම මෝක්ෂ හොඳ දෙනාට තමත් හොඳ විවේකයක් ලබා ගැනීමට අවස්ථාවක් උදා වෙනවා. නමුත් උන්ගේ ඒ මානසික ඒකාග්‍රතාවය පොඩි නිදහසක් දීලා එතමත් හොඳින් නැවත තරඟයට අවතීර්ණ වෙන්න මේ අප දකින්නේ මේ ප්‍රථම කාල පරාසයේදී පන්දු ඕවර 32යි පන්දු 3කදී ලකුණු 97ක් ලබා ගන්නවා. වැදගත්ම දේ තියෙන එක කඩුල්ලක් පමණයි නාලන්ද කණ්ඩායමේ දැවියන්නේ. තාමත් හොඳ කාල පරාසයක් විශේෂයෙන් ඒ කාලයේදී ගත්තොත් මම හිතනවා නාලන්ද කණ්ඩායම හැමතිස්සම ඉදිරියෙන් සිටියා කිව්වොත් නිවැරදි ඒ කාල පරාසය තුල. ඒ දැවිගී ක්‍රීඩකයාත් ඊයේ දිනේ සැඳෑ ආරක්ෂකයා ලෙසින් පිටියට පිවිසුණු ක්‍රීඩකයා. ඒ වගේ මෙහිදී අප මේ ඔවුන්ගේ පිටිකරන ලයිස්තුව ගැන කල්පනා කිරීමේදී මම හිතන්නේ නායක අවිෂ්ක පෙරරාට සහ රනිදුට පමණයි ලකුණු 23ක් සහ 17ක් හැටියට ක්‍රීඩා ලබා ගැනීමට හැකි වුණේ. අනතුරු කිසිදු ක්‍රීඩකයෙකුට මේ ආකාරයෙන් ලකුණු අතරට පැමිණෙන්න නැහැ. නමුත් මහිම සහ මෝක්ෂගේ මේ සම්බන්ධතාවය ලකුණු 56ක් සහ ලකුණු 30ක් ඇරෙට සටහන් වෙන්නේ උන් පන්දු ඕවර 49කදී ලකුණු 145ක් ලබා ගන්න කඩුල් 6ක් දැවි. තාමත් සාර්ථක ඉනිමක් අප මේ දක්වා දකිනවා. ඒ වගේම පන්දු යෑම ගැන කල්පනා කිරීමේදී මම හිතනවා නිසල් ඊයේ දිනේදී යම් සාර්ථකත්වයකට පැමිණියා. හොඳ ආරම්භයක් ලබා දුන්න කණ්ඩායම වෙනුවෙන් කඩු 3ක් ලබාගෙන ලකුණු 32කට ඒ වගේම අචින්ත කඩු 3ක් දබා ගත්තා ලකුණු 45කට. ඒ ඇරෙන්නට වෙන කිසිදු පන්දු යවන්නෙකුට සාර්ථකත්වයකට පැමිණීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. දැන් සෙකන්ඩ් හයිලයිට් වෙනවා. සෙෂන් හයිලයිට්. ඒ වගේම මේ අද ප්‍රථම කාල පරාසයේදී අප දක්ව
පිතිකරුවන්ගේ දස්කම් සහ මේ ආකාරයෙන් තමයි අපි දුටුවේ. වගේම මේ අද දිනේ දැවි ගිය එකම කඩුල්ල ඒ අවස්ථාවේදී යම් දුර්වල පිතිකරණයකට යොමු වෙච්ච අවස්ථාව. නමුත් ඉන් අනතුරුව මෝක්ෂ සහ අනිත් ක්‍රීඩකයාගේ මේ සාර්ථක ඉනිමේ අවස්ථාවන් තමයි අප දකින්නේ. තමත් හොඳින් පන්දු තෝරා බේරාගත් ආකාරය, ඒ වගේම ස්ථානගත කිරීම සිදු කරපු ආකාරය, දුර්වල පන්දු වැටිච්ච අවස්ථාවන්වලදී සෑම විටම තමත් හොඳින් ඒ පන්දු තෝරා බේරාගත්ගෙන ඒ වගේම තමත් ඥානාන්විත ඉනිමක් ගොඩනගාගත් සම්බන්ධතාවයක් ගොඩනගමින් ඒ වගේම මෝක්ෂ ලබාගත් ඒ අර්ධ ශතකය අද දිනේ දුටු එකම දුර්වල සහ අවදානමක් ලබාගත් පහ තමයි අවසානයේ අප දකින්නේ. කෙසේ වෙතත් තමත් හොඳ ඉනිමක් හොඳ කාල පරිච්ඡේදයක් නිවා වුණා මේ ආකාරයෙන්. ඒ වගේම නාලන්ද කණ්ඩායම ලකුණු 145යි කඩුළු 6කට පන්දුවර 49ක් අවසානයේදී. ඒ වගේම 4 පහරවල අපි දකිනවා 13ක් ලබාගත්තා. ඒ වගේම 1-6 පහරක් අද දිනේදී අනතුරුව එක ලකුණ බැගින් ලකුණු 63ක් ලබාගෙන තියෙනවා. මම හිතන්නේ ඒ තමයි මේ නිමිති විච විශේෂම දේ. මොකද ලකුණු 63ක් එක ලකුණ බැගින් ලබාගත් අවස්ථාවන්. මොකද ඉන් පෙන්නුම් කරයි තමත් හොඳින් ඔවුන් ක්‍රීඩා කරපු ආකාරය. ඒ වගේම මේ අපිට පෙන්නුම් කරන්නේ මේ කණ්ඩායම් දෙකේ මේ සෙෂන්ස් වල එහෙම නැත්නම් මේ කාල පරිච්ඡේදයන් වල තිබිච්ච දක්ෂතාවයන් අනුව ගත්තාම මම හිතනවා අද දිනේදී සෙෂන් 1 හැටියට පෙන්නුම් කරන දෙයින් තමත් හොඳින් නාලන්ද කණ්ඩායම තමත් සාර්ථකත්වයකට පැමිණලා තියෙන ආකාරය තමයි ප්‍රදර්ශනය කරන්නේ. ඔව් ඒ වගේම දැන් මෙතන සිට අපි වෙළඳ දැන්වීම් සමග අපි ප්‍රධාන පාලක මණ්ඩලය වෙතට අපි යමු වෙමු. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය. කොහොමයි වගේම ඔබ 2005 අපි කමිටුවක් පත් කරනවා. ඒ කමිටුවේ ප්‍රතිඵල ඔබතුමාලාට ළඟදිම ලැබෙන්න සලස්වනවා. තා මොනවාරි ප්‍රශ්න තියෙනවද? රුපියල් 5කින් මොනවද කරන්න පුළුවන්? මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්,
බුරියානි සුප් වටලප්පන් ඇයි එලවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුක පවුලේ ගානට විදුලිය සුරකේ. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ නම මුළු පවුලට සතුට සදන සිංහ අද විශිෂ්ට විශ්වාසය. රුපියල් 5කින් මොනවද කරන්න පුළුවන්? 5කින් ඔස්ට්‍රේලියාවේ ශ්‍රී ලාංකිකයෙකු ලබාගත් පළමු ශතකය ලබා ගන්නේ ඔබ ගැවපිටියේදී 167ක් ලබා ගන්නවා ලකුණු 1989 දී. තාමත් YouTube එකට ගියා නම් එහෙම ඒ වීඩියෝ ක්ලිප්ස් බලා ගන්න පුළුවන්. ඔබ ගහන හුක් පාරවල්, කට් පාරවල්, ෆ්ලික් පාරවල් ඊටමත් බැකුම් කළුයි. ඔබගේ ටීම්මේට්ස්ලා ගොඩක් කියනවා ඒ තරගයට කලින් හිටියේ ඔබ හිටියේ ගොඩක් තරහෙන් කියලා. මොකද ඊටමත් අවතක්සේරුවට ලක් කරලා තිබුණා ඔබේ කණ්ඩායම. මොකද්ද මේ තරගයට කලින් සිද්ධ වුණේ අරවින්ද? ඇත්තෙන්ම මේ සයිමන් ඕඩොනල් ඕස්ට්‍රේලියන් ක්‍රීඩකයෙක් ඊට ඉස්සෙල්ලා අපි ගහපු දවස් 3 තරගයකදී මැච් එක අපි දවස් දෙකකින් කොහෙද පෙරදුනා. එතකොට ඒ වෙලාවේ කියලා තිබුණා මේ අපි ශ්‍රී ලංකාවට ටෙස්ට් තරගයක් දෙන එක අපරාධය. මොකද දවස් 5ක් තරගයක් ගහන්න ඒගොල්ලන්ට හැකියාවක් නැහැ. අපිට ටෙස්ට් තරගයක් දවස් 5ක් කරන්න නැතුව ඊට වඩා අඩු කරන්න තිබුණා කියලා. ඉතින් ඒ වගේ දේවල්
කියනකොට සමහර වෙලාවට මම පෙන්වන්නේ නැති වුණාට මම වැඩි කතා කරන්න කැමති නැහැ, සද්ද කරන්න කැමති නැහැ. ඒ නමුත් හැබැයි හිත ඇතුලෙන් මම හුඟක් කතා කරනවා මට. ඒක තමයි මගේ තියෙන ගතිගුණේ. මං කිව්වා මටම මේගොල්ලන්ට හොඳ පාඩමක් උගන්වන්න ඕනේ කියලා මේ ටෙස්ට් මැච් එකේ. ඉතින් ඒකේ තමයි මම අධිෂ්ඨාන කරගත්තේ. අපි ඒ දවස්වල අපි බැලුවේ පුළුවන් තරම් දවසක් හරි දෙකක් හරි පුළුවන් නම් බැට් කරන්න. ඉතින් ඒක තමයි මගේ පරමාර්ථය තිබුණේ. කොහොම හරි මම ඇඟෙන් හරි ගගහ මම මේ විකට් එකේ මම කොහොම හරි රැඳී ඉන්නවා පුළුවන් තරම් කියලා. එතකොට ඒක මේ කොහොම හරි ඒක එදා ඒ වැඩේ ඉෂ්ට වුණා. එලා මැච් තරඟේ ඩ්‍රෝ එකක් වුණා. මම හිතන්නේ ඒ වෙලාවේ මේ අපි ලබාගත්ත ලොකු ජයග්‍රහණයක් ඒක. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඒකම අපි කතා කළොත් 1999 ලෝක කුසලාවෙන් පස්සේ ශ්‍රී ලංකා කණ්ඩායම දෙවෙනි වටේට සුදුසුකම් ලබන්නේ නැහැ. ඔබ අවුරුදු 3ක් වැනි කාලයක් කණ්ඩායම එළිය සිටිනවා. ඒ දෙයින් මම හිතන්නේ ඔබට ගොඩක් දේවල් අයිමි වුණා. සමහර කලට ඔබට අවස්ථා තිබුණා ලෝකේ එක්දින තරඟවලදී ලකුණු 1000ක් ලබාගත්තු පළවෙනි පිතිකරුවා වෙන්න. ඒ කාලය කොතරම් අමාරුද, කොහොමද ඔබ ඒ කාලේ ගත කළේ? ඇත්තෙන්ම ඒකෙන් පස්සේ මම හිතන්නේ මේ සිලෙක්ටර්ස්ලා ඩිසිෂන්ස් වගේක් ගත්තා. ඉතින් සමහර ඒවට මම හුඟක් දුරට අමනාප වෙලා හිටියේ. මොකද ඒගොල්ලන් කතා කරලා එකක් කියලා එකක් කරපු හන්දා ඒගොල්ලන් හරියටම මට කතා කරලා කිව්වා නම් මොකද්ද සිටුේෂන් එක කියලා ඒක මම පිළිගන්නවා. එනමුත් මං හිතන්නේ සිලෙක්ටර්ස්ලා වශයෙන් එක දෙයක් කරන්න ඕනේ. මේ ප්ලේයර්ස්ලට හුඟක් වෙලාවට අප් ෆ්‍රන්ට් වෙලා කියන්න ඕනේ හරියටම මොකද්ද සිටුේෂන් එක කියලා. ඒකයි මම හිතන විදිය සිලෙක්ටර් කෙනෙකුට ඒ විදිහට කරා නම් මගේ යමනාපය හුඟක් දුරට අඩුයි. නමුත් මම හිතාගත්ත ඒ වෙලාවේ මම කවදක්වත් මේ ඩ්‍රොප් කරපු හන්දා මම කවදක්වත් ඒගොල්ලන්ගේ ඒ ටර්ම්ස් වලට මම ක්‍රිකට් නවත්තන්නේ නැහැ. මම නවත්තන්නේ මගේ ටර්ම්ස් වලට තමයි. කවදා හරි මම කොහොම හරි කරලා ආයිත් පාරක් මැච් ටිකක් ගහලා මගේ ටර්ම්ස් වල තමයි මම නවත්තන්නේ කියලා මම අදිෂ්ඨාන කරගත්තා. ඉතින් මම මේ වෙලාවේ ටික දවසක් ට්‍රේන් කළා ආයිත් පටන් ගන්න හදනකොට අන්තිම මොහොතේ ඒගොල්ලන් ඒ වෙලාවෙත් ඩ්‍රොප් කරා. ඊට පස්සේ මම ආයිත් තරඟ වගේක් ගහලා ඇවිල්ලා මම හිතාගත්තා ලංකාවේ ටෙස්ට් තරඟ මාලාවක් ගහලා තමයි මම මේ නවත්තන්නේ කියලා. ඒකට ඉස්සෙල්ලා මගේ හොඳ වෙලාවට මිස්ටර් මයිකල් තිසේරා මට කතා කරලා දවසක් කිව්වා මීටිමකට එන්න කියලා. ඊට පස්සේ එයාව සිලෙක්ට් වුණාම ඒ කියන්නේ වර්ණ සිලෙක්ටර්ස්ලා මාරු වෙලා එයාව පොයින්ට් වෙච්ච ගමන්ම මට එන්න කියලා කතා කරලා මට කිව්වා මේ
අපිට World 2003 World Cup එකට ඔයාව අවශ්‍යයි. ඒකට මේ අපිට මොකද මම මේ වෙලාවේ ටෙස්ට් ක්‍රිකට් උත්ජගා හිටියේ අවශ්‍යයි. ඒක හන්දා මේ අපිට මේ සිම්බාබ්වේ වලට ටුවර් එකක් තියෙනවා. අපි ඒකට පික් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් මම ඒ වෙලාවෙම කිව්වා ඒ වෙලාව වෙනකොට මම කිලෝ 10ක් විතර ඇඟත් දාලා ඉතින් මම ඒ වෙලාවේ එතුමාට කිව්වා මේ සිම්බාබ්වේ වගේ රටකට මං ගිහිල්ලා තේරුමක් නැහැ මේ ඉන්න විදියට මට හරි විදියට ක්‍රීඩාව කරන්නත් බැරි වෙයි. ඉතින් ඒක හන්ද මට මාස එකමාරක් දීලා පාකිස්තාන් යනකොට ඊළඟට තිබුණේ පාකිස්තාන් ටුවර් එක. මම ඒ වෙලාව වෙනකොට අමාරු ටුවර් එකක් නම් මේකට යන් එක්කෙනෙක් යවන්න කියලා කිව්වම එතුමා මට කෙලින්ම කිව්වා හරි ඒකට අපි එකඟයි කියලා. එතකොට මේ මාසය ඇතුළත මම මගේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක දෙගුණයක් තුන්ගුණයක් සමහර දවස්වලට කරලා කිලෝ 13ක් ඒ මාස ඇතුළත අඩු කරලා ඒ වෙලාවේ මම පාකිස්තාන් ටුවර් එක යන්න ලෑස්ති වෙලා අපි පාකිස්තාන් ටුවර් එකට මම අර කිවරලා ඒගොල්ලන් පාකිස්තාන් වලදී මම ගියා පාකිස්තාන් වලට අර්ජුනත් එක්ක. ඒක ඊටමත් සාර්ථක ටුවර් එකක් වෙලා ඒ පළවෙනි තරගෙම ලකුණු 100ක් ලබා ගන්න ලැබුණා. ඒත් එක්කම අර්ජුනා මට අමතක වෙන්නේ අත කඩාගෙන විනිං රන් එක ගහනකම් අපි දෙන්න එකට බැට් කර හිටියේ. එතකොට අපි මැද ඉඳෙද්දිත් අපි දෙන්න හිටියේ කොහොම හරි මේකේ සිලෙක්ටර්ස්ලටයි පරණ සිලෙක්ටර්ස්ලටයි පාඩමක් උගන්වන්න ඕනේ. අපි දෙන්න කොහොම හරි ඉඳලා මේක මේ මැච් එක දිනකම් ඉන්න ඕනේ කියලා. ඉතින් ඒක ඉවර කරලා ඊට පස්සේ ආවම අපිට ටුවර් එකක් තිබුණා ලංකාවේ. මම කිව්වා එතකොට අනවුන්ස් කරා ටෙස්ට් ක්‍රිකට් නවත්තනවා කියලා. අන්තිම ටෙස්ට් තරඟේ තමයි ලකුණු 200ක් ලබාගෙන මම රිටයර් වුණේ. ඊට පස්සේ වර්ල්ඩ් කප් එක 2003 සවුත් ඇෆ්‍රිකාවල ගහලා මම අනවුන්ස් කරා ඒකෙන් පස්සේ මම නවත්තනවා කියලා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳෙයි. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඔබගේ අන්තිම සංචාරයේ බටහිරින්ද කොදේ දූපත් වලට තිබෙන සංචාරයේදී කණ්ඩායමට චෝදනාවක් නැගෙනවා පන්දු පළුදු කරයි කියලා නායකයා පුහුණුකරු සහ ඔබට විශාල වශයෙන් සස්පෙන්ෂන්ස් ලැබෙනවා තරඟ කීපයකටම. මේ දෙය ඔබගේ ක්‍රීඩා ජීවිතයේ කොතරම් කළු පැල්ලමක්ද? මම හිතන්නේ ඒක තමයි මට ක්‍රිකට් ජීවිතයේ තියෙන ඒ කියන්නේ රිග්‍රෙට් වෙච්ච එකෙන් තරගයක් තියෙනවනේ සස්පෙන්ෂන් එකට වඩා අපිට ඒ චාර්ජර්ස් ඇවිල්ලා එකකින් වෙච්ච එක අන්ත සස්පෙන්ඩ් වෙච්ච එකයි. ටීම් මැනේජර් හැටියට ඒගොල්ලන්ගේ ඉබේම එනවා ටීම් මැනේජර් එකට. ඒගොල්ලන් මොකද චාර්ජ් කරන්නේ කැප්ටන් වයි කෝච් වයි මැනේජර් වයි. ඒක ලොකු කළු පැල්ලමක්. ඔය කියන්නේ මට විතර නෑ හැම එක්කෙනාටම එතන හිටපු. මං හිතන්නේ ඒ තරගෙන් පස්සේ මම ඒ දවස්වල කලමනාකරු විතරක් හැටියට හිටියා නම් හයි පර්ෆෝමන්ස් එක නැතුව මම ගොඩක් වෙලාට එදා ඇත්තටම ඒ ටුවර් එකෙන් පස්සේ මම ස්ටෙප් ඩවුන් කළා ඒක ඉවර කරන්න තිබ්බා. මොකද මම දැනගත්තා ඒක හරි නෑ ශ්‍රී ලංකා ක්‍රිකට් වලට. මොකද ටීම් එකම අපි අන්තිම ශ්‍රී ලංකා ක්‍රිකට් එකටයි ඩැමේජ් එක ආවේ.
ඒක හරි දුකයි ඒ වෙච්ච දේ ගැන. දැන් ඒ තරගේ තරඟ තීරකවරයා ජවගල් ශ්‍රීනාත් ඔබ තමත් සමීප මිතුරන් එකට ක්‍රීඩා කරලා තියෙනවා. ඔහු කිසියම් අවස්ථාවක ඔබට කිව්වේ නැද්ද මේ කරන දේ වැරදි මේක නොකර ඉන්නයි කියලා අවධානමක් දුන්නාද? ඒ කියන්නේ අපිව චාර්ජ් කරන් පස්සේ අපිට ගොඩාක් උදව් කරා. මම හිතන්නේ වෙන මැච් රෙෆරි කෙනෙක් හිටියනම් ওই මැච් එක අවෝඩ් කරනවා. එතනදිම අවෝඩ් කරා නම් අපිට තව ගොඩාක් ප්‍රශ්න එනවා වෙස්ට් ඉන්ඩීස් ක්‍රිකට් කණ්ඩායමෙනුත්. මම හිතන්නේ ශ්‍රීනාත් නිසා තමයි අපි ඔච්චර විදියකින් හරි බේරුනේ. ශ්‍රීනාත් ගොඩක් වෙලාවට අපිට අවිලා මට කතා කරලා කිව්වා එයා ඇඩ්වයිස් කරා දිගටම. ඉතින් අන්තිමට අපි ටීම් ඩිසිෂන්ස් අපි ගත්තේ හැමදේම මේ එයා ඇත්තටම ඉවරුණාන් පස්සේ මේ ළඟදී සවුත් ඇෆ්‍රිකන් සීරීස් එකට ආපිලෙත් මාත් එක්ක වාඩිලා ලොකු කතාවක් කරා. එයාත් එක්ක ඉතින් ඒ යාළුකම තාම තියෙනවා. එයාටත් ඇත්තටම දුකයි අපි ඇයි කියලා ඒ වැඩේට මේ වුනේ. අසම දැන් අපි පන්දු පළුදු කිරීම පැත්තකට තිබ්බොත් එහෙම පිටියට නොයාම දැන් ඔබ ගොඩක් අත්දැකීම් බහුල පුද්ගලයෙක් ඔබට තේරුණේ නැද්ද මේ කරන දේ වැරදි කියලා කිසියම් අවස්ථාවක යන්න ඕනේ කියලා ආයෙ නැවත පිටියට? මට මුලින් ඉඳන්ම මේක ඇත්තේ මම කවදාකවත් ජීවිතේක අපි ක්‍රිකට් ෆීල්ඩ් එකකින් මම යන්න කැමති නැහැ. දැන් අර්ජුන පළවෙනි තරඟයේ අර කියන්නේ මුරලිදරන් ඉස්සෙල්ලාම කෝල් කරේ වෙලෙත් අපි ඒ වෙලාවෙත් මේවා කරේ අර්ජුනට තනියම ඇතුළට යන්න. ටීම් එකේ ක්‍රීඩා කරා. අරවින්ද ඇක්ටිං කැප්ටන් කරලා අපි ක්‍රීඩා කරා තරඟේ. ඉතින් අපිට පාසලේ උගන්වලා තිබ්බේ අන්තිමට අම්පයර්ස්ලයි කියන දේ හරි ඒකට යන්න. ඉතින් මුලින් ඉඳන්ම මට කිසිම මේකක් තිබ්බේ නැහැ මැච් එක ගහන්න ඕනේ නැහැ කියලා. මගේ ඇඩ්වයිස් එක තිබ්බේ ප්ලේයර්ස්ලටයි කෝචින් ස්ටාෆ්ටයි මැච් එක ගහන්න ඕනේ කියන එක. මගේ විතරක් නෙවෙයි කොළඹිනුත් ආව ඇඩ්වයිස් එක ඒකයි. ඒ දවස්වල අපේ ස්පෝර්ට්ස් මිනිස්ට්‍රියේ ෆයිස මුස්තෆා මහත්මයා ඒ මහත්මයාත් මට කතා කරා. ඒ මහත්මයාත් කිව්වේ ඒකයි ටීම් එකට කියන්න යන්න. මෙතන ඉන්නේ අපි ඒක ප්‍රශ්න අපි පස්සේ විසඳමු. එතකොට හිටපු බෝඩ් එකේ ප්‍රෙසිඩන්ට් ළඟ සුමුතිපාල මහත්මයා මට කතා කරා. කතා කරලා කිව්වා ටීම් එකට යන්න කියන්න මේ තව ප්‍රශ්නේයි කියලා. ඒකම මේ කවුද රොෂාන් මහානාම මගේ හොඳම මිත්‍රයා පාරණ මැච් රෙෆරිත් මට කතා කරා. කතා කරලා කිව්වා ටීම් එකට යන්න කියන්න. ඉතින් ඔක්කොම ඇඩ්වයිස් ඇත්තටම ආවේ ෆීල්ඩ් එකට යන්න කියන එක. ඒක තමයි අපි වැරදියට කරේ. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. යොවුන් කණ්ඩායම් භාරව සිටින පුද්ගලයා නිසා මම කැමති කොහොමද ඔබ ක්‍රිකට් කණ්ඩායමේ අනාගතය දකින්නේ 2019 ලෝක කුසලානෙන් පස්සේ? 2019 ලෝක කුසලානෙන් පස්සේ මම ඇත්තටම දකිනවා මම එදා කලසක් කිව්වා 2023 වර්ල්ඩ් කප් එක ගැන ඉන්දියාවේ ගහන්නේ. මටත් පේනවා හොඳ අනාගතයක් අපිට තියෙනවා කියලා. මොකද මට අන්ඩර් 19 සයිඩ් එක ගැන ගොඩාක් කොන්ෆිඩන්ස් තියෙනවා දැන් ඉන්න ප්ලේයර්ස්ලාගෙන්. ඒගොල්ලන් 17 18 කට්ටිය තව අවුරුදු 4කින් 22ක් විතර වෙනවා. ඒකේ හොඳ කට්ටියක් ඉන්න. ඊට පොඩ්ඩක් උඩිනුත් ඉන්නවා. දැන් කමිදු මෙන්ඩිස් අය කට්ටිය ඉන්නවා අවුරුදු 20යි අවුරුදු 4කින් කියන්නේ අවුරුදු 24ක් 25ක් වෙන කට්ටිය. ඒකම ඉන්නවා කුසල් මෙන්ඩිස්ලා අවුරුදු 27ක් 28ක් වෙනවා ඒ කාලේ. මම හිතනවා අපේ 96 කණ්ඩායම් වගේ එක්ස්පීරියන්ස් ටීම් එකක් අපිට ඉඳී කියලා 2023. හැබැයි ප්‍රෝග්‍රෑම්ස් අපි එක එක්කෙනා ආවහම අලුතෙන් මාරු කරන්න හොඳ නැහැ. මම අද ඉඳලා හෙට ගියාත් අපි මෙතන දාලා තියෙන ප්‍රෝග්‍රෑම්ස් කවුරුරේ ඇවිල්ලා තව ඉස්සරහට ගෙනියනවා මිසක් මොකද අපි දැන් ફોකස් කරනවා ගොඩාක් යං පැත්ත. මම අන්ඩර් 15 අපි දැන් ගෲප් එකක් ගෙන්නන්න හදනවා. අන්ඩර් 17 පොඩි ගෲප් එකක් පටන් ගන්න හදනවා. අපි පේස් බෝලින් ස්පින් බෝලින් පැත්ත ફોකස් කරනවා කෝචර්ස්ලාගෙන්. ඉතින් ඒව ඔක්කොම දාලා තියෙන්නේ 2023 ගෝල් එකට. මොකද හයි පර්ෆෝමන්ස් සෙන්ටර් එකෙන් අපේ ප්ලෑන් එක යන්නේ 2023 වර්ල්ඩ් කප් එක දිනන්න. ඒක දිනන්න තමයි අපි එතන ඉඳන් පල්ලෙහාට දැන් ප්ලෑන් කරගෙන යන්නේ. මම දන්නවා කවුරු හෙඩ් කෝච් වෙයිද දැන් නැහැ ඒ දවස් වෙනකොට.
ඉතින් අපේ ප්ලෑන් එක කියන්නේ අපි ප්ලේයර්ස්ලව ලෑස්ති කරන්න එදාට. ඉතින් මට ඇත්තටම සතුටුයි අනාගතය හොඳ පැත්තකට තියෙන්නේ අපිට. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිතමුතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිදා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඒ කණ්ඩායමට සමහර තරුණ ක්‍රීඩකින් චමින්දවාස් සනත් ජයසූරිය වැනි අය කියනවා කණ්ඩායමට හිටපු ශ්‍රේෂ්ඨයන්ගෙන් දරුණුතම පුද්ගලයා ඔබ කියලා. ඒක ඇත්තද? මං දරුණුතම කියන්නේ අපි ඩිසිප්ලින් තියාගත්තා. ඒකත් අපි මේවා කරද අර්ජුන කැප්ටන් හැටියට අර්ජුනට තිබ්බ අනිත් ඒවා කරන්න ස්ට්‍රැටජික් ප්ලෑනින් ඔක්කොම. අපි සීනියර් 4 දෙනා බලාගත්ත එක දේවල්. අපි කියන්නේ මම ගොඩක් ඩිසිප්ලින් පැත්ත යං ප්ලේයර්ස්ලත් එක්ක බලාගත්තා. හෂාන් උත් ගොඩක් හෙල්ප් කරේ පැත්තේ. රොෂානුයි අරවින්දයි අනිත් සමහරක් ඒවා බලාගත්තා. කියන්නේ ඒකෙත් තමයි කැප්ටන්ට ලේසි වුනේ. නැත්තම් කැප්ටන්ට හැමදේම කරන්න උනොත් අමාරුයි. අර්ජුනට කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ ඩිසිප්ලින් ගැන හොයන්නවත් මොකක්වත්. එයා දන්නවා අර සීනියර් ප්ලේයර්ස්ලා 4 දෙනා කරනවා කියලා. හැබැයි දැන් උනත් ඒගොල්ලන්ට කතා කරලා ඒගොල්ලන් කියනවා ඒ වයින් ඒ ඩිසිප්ලින් හදපෙකින් හොඳ වුණා කියලා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිතමුතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිදා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඔබ ටෙස්ට් වරම් ලැබීමෙන් වසරකට අනතුරුව ඔබගේ මංගල ටෙස්ට් ශතකය වාර්තා කරනවා පාකිස්තානු කණ්ඩායමත් එක්කම. ඔබයි අර්ජුනයි එක්ක විශාල සම්බන්ධතාවයක් තියෙනවා 4 වෙනි කඩුවට ලකුණු 240ක වගේ. ඔව්. ඒ තරඟේ අපිට දකින්න ලැබෙනවා ඉම්රාන් ખાන් සහ වසීම් අක්‍රම දෙපළම ක්‍රීඩා කරන ඒ තරඟේ. ඔබ ක්‍රීඩකෙක් හැටියට මුහුණ දුන්නු ඉතාමත් අසීරුම වේගපන්දු යවන්න කවුද? ඇත්තටම අසීරුම එක්කෙනා වසීම් අක්‍රම ඕනම තනනිල්ල එක හොඳට දාන ෆාස්ට් බෝලර් කෙනෙක්. ඒ කියන්නේ දැන් ශාජවල ඒ දවස්වල ශාජ විකට්ස් වල කිසිම දෙයක් තිබ්බේ නැහැ බෝලර් කෙනෙකුට. හැබැයි ඒ විකට් වලත් ඇවිල්ලා හයියනුත් දානවා, ස්විං කරනවා, තනකොළ තියලා තනනිල්ල දුන්නොත් ඒකෙත් දානවා. එයාගේ ඇක්ෂන් එක සමහරකට අඩි 10න් විතර හැරිලා එනවා. ඒව සමහරකට ඊට වඩා හයියෙන් දාන අඩි 10න් හැරිලා එන ඒවා. ඉතින් ඒ ඔක්කොම බැලුවාම එයා තමයි අමාරුම ෆාස්ට් බෝලර් මන් ජීවිතේටම ගහලා තියෙන්නේ. එම තරගාවලියේ තමයි ඔබ මුලින්ම අංක 3 ස්ථානයට ප්‍රතිකර්මයකට පැමිණෙන්නේ. මේ අංක 3 ස්ථාවරත්වය ඔබ ලබා දුන් කණ්ඩායමට දීර්ඝ කාලයක් ඒ රඳා පවත්වා ගන්නට පුළුවන් වුණා ජාතික කණ්ඩායමට. ඒ අංක 3 ක්‍රීඩා කරනකොට මොන වගේ දේවල්ද පිටිකරුවෙකුට ඔබ කරන්න වෙන්නේ? මානසිකව මොන වගේද ඔබට ඇඩ ගැහෙන්න සිද්ධ වෙන්නේ? මේ ගැන පොඩ්ඩක් කතා කරමු. ඇත්තටම මට අංක 3ට ක්‍රීඩා කරන්න හම්බ වුණේ පාකිස්තානය ලංකාවට ඇවිල්ලා ක්‍රීඩා කරද්දී ප්‍රැක්ටිස් වල රොයි ඩයස් ඉන්ජර් වුණා. ඉන්ජර් වුණාම මට දුලිප් මෙන්ඩිස්ුයි ඒ දවස්වල හිටියේ මිස්ටර් අබූෆාඩුයි කතා කරලා කිව්වා
නම්බර් 3 බැට් කරන්න කියලා. මං කව ප්‍රශ්නයක් නැහැ කියලා. ඒකෙන් තමයි හම්බ වුණේ. ඊට පස්සේ මම මුල තරඟවල මං හිතන්නේ මම වැඩිය චේන්ජ් කරා කියලා ගහන විදිහ. හැබැයි මට තේරුණා මට පුළුවන් තරම් ඉක්මනටම මාරු කරන්න වෙනවා කියලා. මොකද මම ඉස්සර බැට් කරේ නම්බර 5 6 අතරදී මං ගොඩක් ඇග්‍රෙසිව් ක්‍රීඩා කරා. ඉතින් මට ඒකෙන් පොඩ්ඩක් එළියට එන්න වුණා. මොකද දැන් තියෙන විදිහට නෙවෙයි ස්ට්‍රැටජිස් ගොඩක් වෙනස්. ඒ දවස්වල අපිට අපේ ප්ලෑන් එකේ තිබ්බේ මම නම්බර 3 ක්‍රීඩා කරොත් ඒ කියන්නේ ටෙස්ට් තරඟය යන දවසම බැට් කරන්න යන්න ප්‍රශ්නයක් නැහැ ගහන ලකුණු ගන්න. එක් දින තරඟයක් වුණත් ඕවර් 50 බැට් කරන්න එහා පැත්තෙන් අනිත් බැට්ස්මන්ලා බලාගනී කියලා. ඉතින් මම හිතන්නේ මම පටන් ගන්න කාලේ ලකුණු 160ක් 70ක් ගහුවොත් මැච් එක දිනන්න පුළුවන්. ඒ කාලේ තිබ්බ විදියට ප්ලෑන්ස් එක්ක දැන් 160ක් කියන්නේ ඕවර් 15න් විතර ඉවර කරන්න පුළුවන් මැච් එකක්. මං චේන්ජ් කරේ ගොඩක් කෙලින් ගහන්න පටන් ගත්තා. මං V එක කියන මේකේ තමයි මං ගොඩාක් ක්‍රීඩා කරන්න ගත්තේ. ඒකයි මං හිතන්නේ මගේ පේෂන්ස් උත් ගොඩක් ආවේ එතනින් මට වැඩියම මං බය වුණෙත් නෑ අනිත් එක මම වැඩි අප්සෙට් වුණෙත් නෑ රන්ස් ආවේ නෑ කියලා. මොකද මම දැනගත්තා මට බැට් කරොත් ගොඩක් කියලා මට ලකුණු ගන්න පුළුවන් කියලා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. මොනද ඔබගේ ප්‍රියතම පාදක පන්දර නැත්නම් කුඹලද? ඕනි. මොකද ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. ඒ කියන්නේ හැමතිම බැලුවා. සාමාන්‍යයෙන් ඔබ බෙදා ගන්නවද තංගපන්දර? ඔව් ඇත්තටම කියලා දීලා තියෙනවා සමහරක් ඒවා ෆීල්ඩ් සෙටින්ග්ස් ඒ වගේ දේවල්. ඉතින් මොනවද වෙන්න ඕනේ? තමන් පළවෙනි ඕවරේ බෝල් කරද්දී ප්‍රෙෂර් දානවද නැද්ද කොහමද? ඉතින් ඒ වගේ ගොඩක් දේවල් ඒ සිටුේෂන්ස් හැටියට ගොඩක් දේවල් කියලා දීලා තියෙනවා. ඉතින් මම හිතනවා ඒකත් වැදගත් වෙනවා. ඒ වගේම අපේ මුරලිදරෙන්ගේ මම ගොඩක් ඉගෙන දෙයක් තියෙනවා. මුරලි අමතක කරන්න මම මේ මුරලිකට ක්‍රීඩා කරා. අවුරුදු 12ක් විතර ටැබලියුනේ අපි දෙන්න එකට ආවේ. මුරලිගේ වැඩේ හැමතිස්සෙම දවල් දෙකේ ඉඳන් බෝල් කරන ස්පොට් බෝලින්. බෝලයක් ගන්න හම්බෙන්නේ නැහැ ජීවිතේවත්. අතට ප්‍රැක්ටිස් එකක් ඉවරනකම්. එච්චරටම මුරලි ආසයි බෝග ස්පොට් බෝලින් තමයි ගොඩක්ම වැඩිපුර කරනවා. ප්‍රැක්ටිස් පටන් ගන්නලා පැයක් එකමාරක් කියලා අනිවාර්යෙන් ස්පොට් බෝලින්. මට හැමදාම කරදරේ. එන්න. ඇවිල්ලා බෝල් කරමු. මිනිහා තනියෙන් එන්නේ. ක්ලබ් එකට ඒ කාලේ ආවා. ඒකේටත් වඩා මම හොඳ දෙයක් දැක්කේ 800ක් අරගෙන IPL ගහන්න IPL ගහුවා. IPL ගහනකොටත් 800ක් අරගෙන සමහර අය නම් කකුල් දෙක උඩ දාගෙන 800ක් ගත්තා කියලා මෙහෙමදී. නමුත් ඒ මුරලිගේ තියෙන ඒ කැපකිරීම ක්‍රීඩාවට කරන්න ඕන සාධාරණයි. ඒ කණ්ඩායමට කරන්න ඕන සාධාරණයි. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම අවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ නම මුල් පවුලට සතුට සදන සිංහ අත විශිෂ්ට විශ්වාසය.
Welcome back to this live coverage of the match between Nalanda College and Mahanama College, live from the Nalanda College Grounds. We'll take a look at how the match stands at the moment. Mahanama College, after being put to bat first, 175 all out, with Delisha scoring half century, Samidu and Pawan chipping in with 20s. Dichesh and Dinet, the two seamers, sharing 4 and 3 wickets each. And Nalanda College in reply are currently 145 for 6, with Mahima unbeaten on 56 and Moksha unbeaten on 30. Nisal and Achinta have taken 3 wickets each. Nalanda trailing by 30 runs in this first innings. They took the upper hand in the first session, only giving away 1 wicket. And this unbeaten half-century stand between Mahima and Moksha have put them into a commanding position to register yet another first innings victory. And joining me at the com box for the second session is Oshada. Good afternoon to you. Yes, good afternoon to you as well, Ranjika. It's a very good first session, as you mentioned, for Nalanda College. These two batsmen, Mahima and Moksha, just pulling things out here at their own backyard against Mahanama. A disappointing first session for them, only 1 wicket from Achinta. But rest of the session has been dominated by these two batsmen. Plenty of runs, just 30 runs behind now to get to that first innings victory, which is really important at this stage of the tournament. These two batsmen will definitely try to look up and to get to that 30 run mark. Mahima, 56. Mahima and Moksha, the two batsmen out in the middle now to start off the second session of play here at Nalanda College Grounds at the day 2 of the second session. Mahima Veerakorn on strike now, 56, unbeaten on 104 deliveries with 4 fours. And in the other end is Moksha. Over set to the umpires have said, there we go, Moksha Sankalpa, 30 of 80 with 1-4 up to his name, playing sensibly without taking any risks, which is important. So 30 runs to get Nalanda College. That must be the goal for them. And Achinta will continue his bowling. Achinta a bit too slow there. Plenty of time for Mahima to get on to his back foot and play it for a 1. Once again, they have to, Achinta will have to stop leaking these easy runs. You said that earlier as well. Giving away ample time for the batsman to cover the line. Playing on the back foot is very easy in this pitch. It's very slow. So you have to make sure you bowl with the correct pace and pitch the ball at the correct line and length as well. But that hasn't been the case so far for these two spinners, Achinta and Yakiridenia. They've been struggling to be consistent, and that's why Nalanda have managed to take the upper hand. That time beaten up by Achinta. Moksha not trying anything hard, just soft hands. A bounce there as well for Achinta. Now this has been the story so far. Achinta and Devidu Kakirideni both bowl good deliveries, but haven't been consistent enough. Ball will slide down towards the fine leg. They haven't been consistent with their line and lengths. Even that was the case even with the fast bowler as well. We saw early on today. They were not consistent. Were decent, were not decent enough as they were in yesterday. We saw plenty of wickets, or if in fact 5 wickets falling down in that third session. But we expected something similar today as well in the first session, but that wasn't the case, as Nalanda College came into this match
in a really good time. So 50 overs now completed, and Nalanda College 149 for the loss of 6 wickets. It will be Kakiradenia to continue from the media box end. 26 runs needed for the first innings win and to keep their unbeaten tag intact. Devindu Kakiradenia, 2 maidens, 31 runs considered in his 8 overs. Touch high on the economy rate. Tossed up. Good start from Devindu this time. He has to be persistent on that length and the line. The run rate is at a very good stage as well. 2.97, almost 3 runs per over. Very controllable from Nalanda College. These 2 batsmen just played like an top order batsman. The top order batsman obviously failed to get things going for Nalanda College. So these 2 batsmen been able to get things underway for them. Just 20 odd runs now, 26 runs to get to that first innings victory. They have 4 wickets in hand, so all of a sudden Nalanda College in an advantageous position here. That's a good shout, and finally that's Moksha who has to depart. Get the wicket early on this second session. Now that's a good partnership that has been broken down. Wonderful delivery there. Not forward to that delivery, and Moksha paying the price. Should have covered the line. Should have put his front leg forward, but he has to go. Good knock from Moksha Sangwal, gone for 33. It's 149 for 7. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සැනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම මුල් පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය. Mahanama College tried so hard to get this wicket, but it just came out from Devindu Kakiradenia. The start of this second session, in fact the second over of this second session, and the umpire finally raising his finger. Jitesh Wasala was good with the ball. Has a higher score of 88. He can bat 266 runs. That time bit too short once again. Devindu Kakiradenia. Not the ideal delivery to start off. Short, and enough time once again for the chase to work that towards the leg side. Now a bit more pressure added on to Mahima. He will have to guide this tail until they get over the line. And this is an opening for Mahanama College to come back into the game. If they can get another breakthrough, specifically if they can get Mahima's wicket, I think now the college will be under immense pressure. Is real good from Mahanama College. They tried so hard right from the beginning of the day.
So 51 overs completed, and Nalanda College 150 for the loss of 7 wickets. There we go, 150 runs on the board for Nalanda College. The loss of 7 wickets. And Jitesh will be on strike. And it looks like we're having a bowling change. It's Pant Veerasinghe, the captain, coming in for the new batsman. 3 overs, 1 maiden as well. Still to get to that wickets column. Interesting move. We got the new batsman out in the middle, and straight away Pawanta deciding that he's going to take care of the new batsman Jitesh. He can bat though. Can hold off some time in the crease. Off spinner will be a good test for Jitesh. The ball will be skidding through a bit more faster. If Pawanta can get his line and length right, it's going to be testing Jitesh. That time bit too full there. Jitesh easily gliding that ball down the ground. Need to be persistent with your line and length. That hasn't been the case for Mahanama College bowlers throughout this first session. Just only 1 wicket fell, and now they got the 2nd wicket. Lots of opportunities now for them. Mahanama just 25 runs more to get for Nalanda College, so they don't have much runs as well. Mahanama College to get that remaining 3 wickets. Ah, that was close. That's what you can expect from Pawanta. Now Mahanama College are having their tails up. Wonderful delivery there. Just missing the off stump. And this is pressure times for Jitesh. Mahima doing the right thing, walking up to his partner and talking to him. Good test. Chasing a wider one this time. Jitesh feeling the nervousness. It's really good tactics from Mahanama. The captain himself has taken the responsibility with the ball. Now he's doing a good job here against Jitesh, the new batsman. This time Jitesh well behind the ball, presenting the full phase of the bat. Last ball of this over, a good over from the captain Pawanta. Exerted the pressure on to Jitesh, and of course Mahima as well on the other end, doing well though. 57 of 106. So that'll be the end of the over. A maiden for the captain. 52 completed. Nalanda College will remain on 150 for the loss of 7 wickets. Will be Achinta partner Devindu to continue. Mahima needs to get a move on here. I think doesn't have much batting left in the tank for Nalanda College. If he can get maybe a boundary or 2 away, I think that will revert the pressure back on Mahanama College. Yes, I think Devindu will try to toss it up outside the off stump. The car fielder went down to the deep. Extra cover up in the circle. With on mid off positioned as well.
That time a very good delivery there. Devinthus to start off against Mahima. All of a sudden things are happening out there now. Sharp turn as well for Devindu. That's turning from the stumps. That's really hard to negotiate for the right-hander. This time he punches one down to deep cover for a single. So the chase will have 4 deliveries to survive. The deficit currently at 24 runs. It's in touching distance, but these are tense times. So 2 men on the leg side, short leg and leg slip. Oh, that was a close chance there. Jitesh living dangerously. Finally, Kakirideni have found his line and length. It's a misfield there. Should have covered that. The short leg fielder stood up too soon and missed that. Could have kept Jitesh on strike, but clearly letting off the ball in that occasion. Again, Devindu bowling wicket to wicket. This is good from Devindu Kakirideni. He was a bit out of form in the first session, but in these 2 overs that he bowled so far in this second session, there were lots of opportunities and lots of close goals as well. Good save there, but we'll take a single, and Mahima will keep the strike for the next over as well. So 53 completed. Nalanda College 153 for the loss of 7 wickets. So 53 now completed, 153 for the loss of 7 wickets at the moment. Nalanda College, and looks like we're having another bowling change from that side. It was Pavant who bowled the previous over, and this time it's Achinta. That's a good move. Has played really well through the gap between the point and extra car. Pavanta was a bit too quick through the air. Given these conditions, I think Pavanta just he was touch quick, but Achinta and Devindu Kakirideni from both the ends, they're bowling it slow, giving a bit more air, trying to shuffle things up, which is ideal, but it's just a matter of finding the correct line and length for both the bowlers. They haven't been consistent enough today. Achinta picked up 3 wickets for 50, only 1 wicket on this day too. Jitesh sweeping it really well. We'll get a single, and more importantly, we'll give the strike back to Mahima. Yes, 20 more runs to get Nalanda College. These are tensed time here. There's 3 wickets to go as well. We're approaching a very interesting phase of this game. Mahima into his 60s, still showing good composure out there, not losing his cool.
When after the wicket of Moksha, doesn't seem to be trouble, so it's really good composure shown by Mahima. Much needed knock for his side. It's a straight one, but Mahima had the line covered very well. Slowly but steadily moving towards that first innings lead. Only 20 runs remaining in the bank. That's a big heave, but straight to mid on. Misfields. And a fumble between the two batsmen as well. See what happened there. He played it really hard. It was smashed, but a common mistake there from the fielder. Not covering that ball, line of the ball. Last ball of this over, just 3 runs from it. Achinta bowling his 18th. Short, and will keep it down. So 54 completed, 156 for the last of 7 wickets. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක් මේ දෙන්න 4 දෙනා වෙලා මේ ගෙදර ආච්චීසීයයි තින්නවා මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක් දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංගල් රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න රයිස් කුකර් කිව්වට කිරිබත් බුරියානි සුප් වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන් සිංගල් රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ 54 completed, 156 on the board for Nalanda. Just 19 more runs to get. Quick run there. Good run in between the wickets as well. Mahima. He faced 115 deliveries now, but he's still quick. Still giving 100% for the team. This job is not done. And now the college get to that 18 runs that they need. That should never been a run there. This has been the concern for Mahanama College. They've just let off the pressure with those singers inside the ring. As we speak, another misfield there from the keeper this time. Just gifting away the match. Here we go. Yorked himself, and the keeper standing up too soon, not standing with the ball, and giving away that by 5 extras in this match so far, in this innings for Mahanama College. That's good from Mahima. Just playing to the line of the ball. Devinder just bowling it straight that time. Once again, touch short. Mahima had plenty of time to get back onto his back foot. Mahanama College were pretty disappointed with their efforts. Picked up 5 wickets yesterday. Was very good with the ball and in the field as well. But things haven't quite worked out for them today. In the first session, only 1 wicket fell down. Nalanda College middle order played really well to get things going for Nalanda. This is the fight that you can expect from a top team. So 55 overs completed, 158 for the loss of 7 wickets.
உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. So another bowling change. Now Pavanta into the attack once again because Jitesh is on strike. So he'll be bowling the off spinners, the fast off spinners to Jitesh. Was troubled earlier. Bowled brilliant over. This time leaves it alone. Jitesh will try to just see off these 5 deliveries and let Mahima do the scoring. Only 17 runs needed for them. They don't want to lose any more wickets and put unwanted pressure on them. That time Pavanta taking the advantage that time. Still think Pavanta is a bit too quick in these conditions. You need a bowler who can give a bit more air. Achinta and Devindu Kakidenia has let down their captain Pavanta. I think that's the main reason why he has taken the responsibility with the ball. That's perfectly cut down by Jitesh, and it will be just 2 runs there. This is good from Nalanda. Just run by run, they're counting it down. Pavanta, it was a bit too short, and Jitesh was perfectly in position to play that shot to bisect those 2 fielders. Once again in the same region. This time, will it go all the way for a boundary? Yes, it will. So there we go. Pavanta doing the error once again, and this time Jitesh makes no mistake, and it goes all the way for a boundary. This is poor from Mahanama College, just letting things go away from them. They were really good with the ball, but today has been an off day for them. It was timed up to the perfection from Jitesh. It was all about survival for Jitesh, but he has taken some responsibility and he's playing out some shots. Pavanta need to be disciplined with his line and lens. Got to keep it tight just outside the off stump, giving want help in the course for Mahanama College. They're still trailing by just 11 runs. This is unfortunate for them. Only 11 runs needed now. Last ball coming up. This over. He's well defended. Gets the job done. The chase. End of the 56th now in the college, 164 for 7. Devindu will continue. Now just 11 runs short now on the college, the hosts. It has been a wonderful knock from Mahima and Moksha, who perished in the first over after lunch. He too played a pivotal role in that partnership. Mahima very patient in his innings. 121 balls he has faced in this brilliant knock. Under pressure, they were down and out
when he got to the crease. But now he has single-handedly resurrected them as we speak. Those are the deliveries that you cannot do anything about. Take a look at this. Pitches on around that off stump and lifts and turns. Just missing that bail and the bat. That's exactly the kind of delivery that Moksha got out to. You got to be careful, Mahima, because time to time those kind of deliveries will pop up from Devindu. Just a matter of continuing that in perspective of Mahanama College. Devindu Kakirideniya is a proven bowler, the most successful out of the lot for Mahanama in this season, but today Devindu Kakirideniya has been able to get to the rhythm. Has a strong appeal, but Mahima was well down the pitch as well. It was on the stumps, but the distance between the impact and the wicket was too far. Lego could have gone on to hit the stumps, but the rule is such that when the batsman is so far down, you can't be given out. Good over, and ends with a short one. So that will be a double for Mahima. The deficit comes down to single figures. Only 9 runs needed now. 166 for 7. ලකුණු 166යි කඩලු 7කට පන්දුවාර 57ක් අවසනදී නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම මහිම ඉතා හොඳින් පන්දුර පහර දෙමින් සිටිනවා. ලකුණු 64ක් ලබාගෙන පන්දු 125කට මුහුණ දෙමින් ජතිස් ලකුණු 9ක් ලබාගෙන තිබෙනවා පන්දු 18කට මුහුණ දෙමින්. ඉතාමත් හොඳින් පන්දු යවමින් සිටි පන්දුර පහර දෙමින් සිටි ක්‍රීඩකයා මෝක්ෂ දැවි ගියා. ඔහුගේ දැවියාමත් සමග ලකුණු ලබා ගැනීමේ වේගය තරමක් අඩාල වුණා. නමුත් ග්ලාස් කිරීමක් කරමින් ලකුණක් කරා පාසයෙන්ම පැතිමාරු කරගන්නවා. නිසල් පන්දු යමින් සිටින්නේ. අර අනගී සම්බන්ධතාවය බිඳ වැටුණා විශේෂයෙන්ම දෙවිඳුගේ පන්දු යම කමුවේ. ඔව් ඒ වගේම මම හිතනවා මේ මෝක්ෂගේ දැවියම සමග පැමිණිච්ච ජිතේෂ් දැන් පන්දු 19කට සහභාගී වෙලා ලකුණු 10ක් ලබා ගන්න තරම්. මම හිතනවා උත් යම් ප්‍රමාණයක දැන් විශ්වාසයකින් පන්දුවට පහර දෙන ආකාරයක් ඒ වගේම මේ පන්දු යවන්නන් පිළිගන්නවා. හැබැයි ඒ වගේම අපිට පේනවා මේ පන්දු රකින්නන්ගේ සහ පන්දු යවන්නන්ගේ ඉරියව් වලින් අර ඔවුන්ගේ තිබිච්ච අර උද්‍යෝගීමත් ගතිය පොඩ්ඩක් අඩු වෙලා තියෙන ගතියක්. මොකද උන්ට හොඳ පන්දුවක් නමුත් හොඳින් තෝරා බේරා ගැනීමක් සිදු වෙනවා. ඒ වගේම මම හිතනවා මේ පන්දු රකින්නන්ගෙන් අර පන්දු යවන්නන්ට ලබා දිය යුතු සහයෝගය ඒ වගේම ඒ උද්‍යෝගීමත් කරන ගතිය පොඩ්ඩක් අර මුලදී අපි දැක්ක ගතියට වඩා ගොඩක් අඩු වෙලා තියෙනවා. ඒට ප්‍රධානම හේතුව තමයි මේ මහිම සහ මෝක්ෂගේ විශ්ින් නැති කරන ලද ඒ හොඳ සම්බන්ධතාවයේ තුලින් දැන් ඔවුන් මේ ප්‍රථම ඉනිමේ ජයග්‍රහණ මාවතට දැන් අවතීර්ණ වෙලා තියෙනවා. නමුත් අපි බලමු. ලකුණු 8ක් පිටුපසු සිටින්නේ ප්‍රථම ඉනිමේ ජයග්‍රහණයකට. දැන් ලකුණු 167යි. 175ක් ලබා ගත්තා මහානාම විද්‍යාලයේ කණ්ඩායම මුල් ඉනිමේ පන්දුර පහර දෙමින්. කෙසේ වෙතත් ලලිත් මම හිතනවා මේ නාලන්ද කණ්ඩායමේ මේ ක්‍රීඩකයන්ගේ ඒ අපි කියන ඒ දක්ෂතාවය ඒ වගේම කෙසේ හෝ තමන් කණ්ඩායම ජයග්‍රහණය
ප්‍රථම ඉනිමේ ජයග්‍රහණය වාර්තා කිරීමට තිබුණු අවශ්‍යතාවය ඔවුන්ගේ කැපවීම ඊටමත් සාර්ථකත්වයකට පත් වෙලා තියෙනවා. ඒ වගේම උන්ට හුරු පුරුදු තමන්ගේ ක්‍රීඩාංගණයේදී ඔවුන් ක්‍රීඩා කරන මම හිතන්නේ ඒ යම් ප්‍රමාණයක මානසික වශයෙන් උන්ට දැනෙන වාසියක්. ඒ වාසිය ඊටමත් හොඳින් උන් ප්‍රයෝජනට ගත්තා කියන එක පැහැදිලි. ප්‍රසිද්ධ මේ ක්‍රීඩකයන් මේ තරඟ වාරයේදී දැනට උන් අංක 1 කණ්ඩායම හැටියට සිටින කණ්ඩායම මේ තරඟ ජයග්‍රහණයත් සමගම ඒ මම හිතනවා දැනට වර්තමානයේ ඒ තහවුරු කරගන්න ආකාරයක් තමයි අප දකින්නේ. මෙන්න විසල්ගේ පන්දුව ඉවර ඉහළ ඉබිලීමක් දුටුවේ නැහැ. තරම් පන්දුවේ විශේෂයෙන්ම අප මීට පෙරත් දුටුවා දඟ පන්දු යවන්නන්ට තමයි පිටියේ වැඩි වාසිය මේ වනට පෙන්නුම් කරන්නේ. දැවී ගිය අර කඩුල්ලක් දවාගත් පන්දු ආරිතය සනාත වුණා. නමුත් නිසල් යලිත් කැඳවා තිබෙන්නේ වේග පන්දු යවන්න. වර මිඩ්ගට් කලාපය හරහා පන්දුව ඇදී යනවා ලකුණු 4යි. එනම දර්ශනීය පසුපස පාදයේ ඉල්ල කරන ලද ඒ ෆ්ලික් පහරක් මම හිතනවා ඉතාමත් හොඳින් ඔහු අවබෝධ කරගත්තා ඒ පන්දු ගැන. කෙසේ වෙතත් ඒ පන්දුව වර නිමා වෙනවා ලකුණු 171යි කඩලු 7කට. මේ ගෙදර ඉන්න අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. ඊටමත් සාර්ථකාකාරයෙන් පිටිකරු ජිතේෂ් ඊටමත් හොඳින් අවබෝධ කරගත්තා ඒ පන්දුව පැමිණිච්ච ඉලක්කය ගැන. ඔහුට හොඳ විශ්වාසයක් තිබ්බා. ඒ වගේම ඔහුගේ ශරීරය තුරටම ඔහු පන්දුව ලබාගෙන ඒ ෆ්ලික් පහර එල්ල කරමින් මිඩ් විකට් කලාපෙන් ලකුණු 4ක් ලබා ගත්තා. මම හිතන්නේ එයින් අපිට පැහැදිලි ඒ ලබාගත් ලකුණු 4ත් සමග ඔහු හොඳ මානසිකත්වයකින් පන්දුව පිළිගැනීමට දැන් සෑදී පැහැදී සිටිනවා කියන එක. ප්‍රියන්ත මීට පෙර අපි දුටුවා නායකයා පවන් වීරසිංහ පැමිණ හදිස්සියේම එක් පන්දු වාරයක් යවනවා. ඔහු පන්දු වාරයක් යවා යලිත් දෙවිඳුට පන්දු යවීමේ අවස්ථාව ලබා දුන්නා. ඔව් ඇත්තටම මම හිතනවා දැන් පවන් ඔහු උත්සාහයක් දරනවා. මම ඔහු යම් ප්‍රමාණයක ඒ කියන්නේ ඔවුන් මේ පිටිකරුවන්ගේ මානසිකත්වයට යම් ප්‍රමාණයක බාධාවක් ඇති කරමින් අර විවිධත්වයක් එහෙම නැත්නම් මේ පන්දුවට පහර දෙන මේ රිද්මයේ වෙනසක් සිදු කිරීමේ බලාපොරොත්තු වෙන්න ඔහු උත්සාහයක් දරන්නේ නැති. එහෙම නැත්නම් පන්දු යවන්නකොට අනෙක් අන්තේ මාරු කරලා දෙන්න ඔහු උත්සාහයක් දරන්නේ නැති. නමුත් මේ දක්වා ඔහුගේ ඒ ප්‍රයත්නයන් අද දිනේදී කිසි දෙයක් සාර්ථක වෙච්ච ගතියක් පෙන්눔 කරන්නේ නැහැ. දෙවිඳු පන්දු යමින් සිටින්නේ විශේෂයෙන්ම ලකුණු 81ක සම්බන්ධතාවය බිඳහෙලීමට සමත් වූ පන්දු යවන්න දිවා විරාමෙන් දිවා ආහාර විවේකයෙන් පසුව වර පන්දුව ඉහළින්ම ඩීප් මිඩ් විකට් කලාපයෙන් අතර කර ගැනීමට හැකියාවක් නැහැ. ලකුණු 4යි. දුර්වල පන්දුවක් ඉවර යමුනේ. ඔයතරම පිටිකරු මහිම ඊටමත් හොඳින් අවබෝධ කරගත්ත මේ අප දකින්නේ මේ නාලන්ද කණ්ඩායමේ ජයග්‍රහණයත් සමග ප්‍රථම ඉනිමේ ජයග්‍රහණයත් සමග ක්‍රීඩාගාරයේ තියෙන ඒ ඔවුන්ගේ ප්‍රතිචාර පිටිකරුවා වෙතට ඒ වගේම මහිම ඊටමත් සාර්ථක ඉනිමක් ක්‍රීඩා කරමින් තම කණ්ඩායමේ ප්‍රථම ඉනිමේ ජයග්‍රහණය වාර්තා කරනවා. ඒ පහරත් සමගම ඊටමත් හොඳින් ඔහු ඒ පන්දුවේ එන ඉලක්කය ගැන හොඳ අවබෝධයක් ඇතුව තමයි ස්වීප් පහර එල්ල කරන්නේ. ඊටමත් සාර්ථකයි. මහිම ලකුණු 72ක් ලබාගෙන පන්දු 132කට මුහුණ දෙමින් වර ඩ්‍රයිව් පහර ලකුණක් කරා යන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඔලයි දැන් මම හිතන්නේ උන් දැන් මේ ප්‍රථම ඉනිමේ අවශ්‍ය වෙච්ච ඒ ජයග්‍රහණය වාර්තා කරා. දැන් මහිමට තියෙනවා ඊගාව කඩයිම කරා යන්නට. මොකද ඌට ඕන තරම් කල් වේලාව තියෙනවා. ඔහුගේ ශතකය කරා යාමට. මොකද ඌට ඉතාමත් හොඳින් අද දිනේදී අවස්ථාව උදා වෙලා තියෙනවා.
විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕන අද උදෑසන ඉනිම ආරම්භ කරන විට ලකුණු 48කට කඩලු 5ක් බෙදුව ඇති තිබුණා. ප්‍රථම ඉනිමේ ජයග්‍රහණයත් පෙනෙන මානයක නෙවෙයි තිබුණේ. නමුත් මේ පිතිකරුවන් දෙදෙනා මහිම සමග මෝක්ෂ ඉතා හොඳින් ඉනිම ශක්තිමත් කරමින් ජයග්‍රහණය කරා ගෙන ගියා නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඒ සමගින් නිමාවන්නේ තරඟේ 59 වන පන්දු වාරයේ ලකුණු 176යි කඩලු 7කට. රුපියල් 5කින් මොනවද කරන්න පුළුවන්? 5කින් මේ අද සමාලෝචනය මේ තරඟයේදී මහානාම විද්‍යාලයේ ලකුණු 175යි පන්දු ඕවර 75යි පන්දු 3කදී නාලන්ද කණ්ඩායම පන්දු ඕවර 59කදී ලකුණු 176 ලබා ගන්නවා කඩලු 7කද. එදී අපට පේනවා විශේෂිත දස්කම් දක්වපු ක්‍රීඩකයන් ඒ අතරින් කැපිපෙන ක්‍රීඩකයා හැටියට අපිට අද දිනේදී මහිම දැන් ඔවුන් එක ලකුණක් දැන් ඉදිරියෙන් සිටින්නේ. එහිදී විශේෂම ක්‍රීඩකයා හැටියට මහිම අද කැපි පෙනුණා මේ ඉනිම තුල. නැවතත් පවන්ත කණ්ඩායම නායකයා නැවතත් නායකයාගේ ප්‍රථම පන්දුව ආරක්ෂාකාරීවයි පිළිගන්නේ. පන්දුවාර 5ක් යවා තිබෙනවා. ඔහු 6 වෙනි පන්දුවාරේ ක්‍රියාත්මක කරන්නේ. අර වේග පන්දු යවන්න නතර කරන ස්වභාවයක් අප දුටුවේ මේ මොහොතේ. ඔයතර මම හිතනවා අද දිනේදී ඔහුගින් ප්‍රමණ මේ පිටිකරුවන්ට බාධාවක් එහෙම නැත්නම් පීඩනයක් ලැබුණේ නැති ආකාරයක් තමයි අප උදේ සිටම දුටුවේ. ඒ අවස්ථාවේදී තමත් අවස්ථාවන්තයි පවන්ත උඩ පන්දුවක්. නමුත් ස්ලිපි සිටි ක්‍රීඩකයාගේ අතේ පන්දුව වැඩි ගියේ. නමුත් ඒ වගේම පවන්තේ අවස්ථාවේදී ටිකක් පන්දුව වේගෙන් යොමු කරනු ලැබුවේ. අපිට පේනවා ඒ අවස්ථාවේදී දැන් මේ පන්දු රකින්න ක්‍රීඩකයා යම් ආබාධිත තත්වයකට පත් වෙලා යම් වේදනාකාරී තත්වයක් ගෙන දෙන ආකාරයක්. අතරම ඔහු බලාපොරොත්තු වුණාට වඩා වේගෙන් ඔහු එතන පන්දු එන ආකාරයක්. ඒ වගේම කඩළු රකින්නාගේ ආවරණ වල වැඩි තමයි මේ පන්දුව පැමිණුනේ. ටිකක් එම නිසාම ඔහුට හරි හැටි පන්දුව දර්ශනය කර ගැනීමටත් නොහැකි තත්වයක් ඒ අවස්ථාවේදී තිබුණේ. ඒ වගේම පවන්ත සාමාන්‍ය ඔහු පන්දු යවන වේගයට වඩා ටික වේගය වැඩි කරමින් තමයි ඒ පන්දු යොමු කරපු ආකාරයක් දුටුවේ. පිටිකරුත් එම නිසාම තමයි ඔහු යම් ප්‍රමාණයක ප්‍රමාද ගතියක් තිබුණේ පන්දු පිළිගැනීමේදී. පේන හුටමත් වේගෙන් ඒ වගේම පිටිකරු ජිතේෂ් හරියට ස්ථානගත වෙලා සිටිත් නෑ ඒ පහරට යොමු වන්නට. මොකද ඔහු බලාපොරොත්තු වුණාට වඩා පන්දුවේ වේගෙන් පැමිණීම නිසාම ඔහු අස්ථානගත වෙලා තමයි පහරට යොමු වන්නේ. නමුත් ඔහුට වාසනාව තිබුණා තාමත් කඩුලේ රැඳී සිටීමට. ඒ තුලින් මම හිතනවා උන් ලකුණු දෙකක් ලබා ගැනීමට අවස්ථාව ලැබුණා ජිතේෂ්ට. ඔව් සමාවනේ එක ලකුණයි. 177යි කඩලු 7යි. 1-7-7-7 ලකුණු පූර්වයේ සටහන් වෙනවා. කොමන ලලිත් මේ අද උදේ වරුවේ සිට මේ දක්වා තරගයේ ක්‍රීඩා කරපු ආකාරය ගැන කල්පනා කිරීමේදී අතන නාලන්ද කණ්ඩායමේ කඩලු දෙකක් පමණයි මේ දක්වා දැවී ගියේ. තාමත් සාර්ථකයි. තාමත් හොඳ ඉනිම් අප දකිනවා. විශේෂයෙන් හොඳ තරඟකාරී ඒ වගේම තමන්ගේ ඉලක්කය කරා යාමට තරම් මේ ක්‍රීඩකයන් හොඳ දක්ෂතාවයක් පෙන්වුම් කරනවා. ඒ වගේම හොඳ කැපවීමකින් දැඩි අධිෂ්ඨානශීලීව ක්‍රීඩා කරන ආකාරයක් ප්‍රදර්ශන කරන මේ නාලන්ද කණ්ඩායමේ ක්‍රීඩකයන්. විශේෂයෙන්ම මලියදේව විද්‍යාලයේ නායකයා පන්දු යවමින් සිටින්නේ ඔහු පිතිකරුවෙක් වශයෙන් දිත්ත ශතක ලාභියෙක් ලෙස ලකුණු අතර සිටිනවා මලියදේව විද්‍යාලයට එරෙහිව ලබාගත් දිත්ත ශතකයත් සමග. නමුත් ඊයේ දිනේ ලකුණු 6ක් පමණයි ඔහුට ලබා ගැනීමට හැකියාව ලැබුණේ. නවතත් අප පෙර පරිදිම පිටිකරුවාට යම් ප්‍රමාණයක පීඩනයක් ගෙන දීමේ බලාපොරොත්තු වෙන සකස් කරන ලද
පිටියක් මම දකින දේ තමයි ලලි දැන් මේ පවන්ත පන්දු යවන ආකාරය කටස් පන්දු යවනට නමුත් ඕනටත් වඩා වේගය වැඩි කියලා මම දකින්න. නමුත් මේ තනතිරුවේ වේගයෙන් පැමිණෙන්න පිටිකරුවන්ට පහසුවෙන් පන්දුව තෝරා බේරාගෙන පාරවල් වලට යන්න පුළුවන්. නමුත් සෙමින් පන්දුව ගෝනේ පා කරන්න පිටිකරුවන්ට අමාරුයි ලකුණු රැස් කර ගැනීමට. පසුපස පාදයට යමින් පන්දුව ආරක්ෂාකාරීව පිළිගන්නේ ෆෝට් ෂෝට් ලෙග් ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. ලෙග් ක්‍රීඩකයෙක් කැඳවීමට හේතුව පියන්ත මොකද්ද? ඔහු අර කටස් පන්දු යවන නිසා තමයි ඔහු බලාපොරොත්තු වෙන්නේ. ඒ ආකාරයෙන් නමුත් මට හිතන්න අමාරුයි දැන් ඔහු ඉන්න ස්ථානයත් සමග ඒ වගේම පන්දුවේ එන වේගයත් සමග ඔහු කොපම ඉන්න ස්ථානයට කිට්ටු වැඩිදෝ කියන එක පිටිකරුවට අපි බලමු. තරමක් ගෝනට මුසු වුණා පන්දුව. නමුත් හානියක් නැහැ. පවන්ත මම හිතන්නේ ඔහුට තියෙන ඒ පීඩනය ඒ වගේම දැන් මේ තරගයේ පරාජය වීමත් සමග නායකයා හැටියට ඔහුට දැනෙන හැඟීම තමයි ඔහු ප්‍රකාශ කරේ ඒ අවස්ථාවේදී පන්දුව පැමිණි විගසමනවතත් කඩුල වෙතට දවා ගැස්සෙම මොකද ඔහු දන්නවා හොඳටම පිටිකඩු සීමා ඉරේ සිටින්නේ කියන එක. නමුත් අපි අර ක්‍රීඩාවේ දකින්න සාමාන්‍ය සිදුවීමක් අප ඒ අවස්ථාවේ දැක්කේ. එවර පන්දුව ස්ථානගත කරනවා. නමුත් ලකුණක් කරා යන්නට හැකියාවක් නැහැ. නිමාව දකින්නේ තරඟයේ 60 වන පන්දුවාරයේ ලකුණු 177යි කඩුළු 7යි මහානාම විද්‍යාල කණ්ඩායම නාලන්ද විද්‍යාල කණ්ඩායමට එරෙහිව. දෙවිඳු කැඳවන්නේ යලිත් පන්දු යැමට දක පන්දු යවන්න. දෙවිඳුගේ ප්‍රථම පන්දුව මම දෙවිඳු අද දිනේදී යම් ප්‍රමාණයක සාර්ථකත්වයකට පත් වුණා ප්‍රිමෝෂ් දවා ගැනීම තුලින්. එතන ඔහු ඒ අවස්ථාවේදී පන්දු හිතමත් හොඳින් ගුවනේ පා කරමින් පිටිකරව ඉදිරිපස්ස පාදයට ගෙන්වන ආකාරය අපි දුටුවා. නමුත් දැන් ටිකක් ඔහු පන්දුවට වේගෙන් යොමු කරන්න උත්සාහයක් දරනවා. මම හිතන්නේ නෑ මම විශ්වාස කරන්නේ නෑ මේ තනතිරුවේදී ටිකක් වේගෙන් යවන්න මේ පිටිකරවන්න දවා ගැනීමට තියෙන අවස්ථාවන් ඇති වේවි කියන එක. කඩළු බිඳ වැටෙන අවස්ථාවන් කිහිපය දෙස ආපසු හැරි බලනකොට සෙමින් ගුවනට මුසු කරමින් යොමු කරන පන්දු වලින් තමයි වැඩි වශයෙන් කඩළු දැවි ගියේ. ඔව් ඒ වගේම දැන් මේ ආකාරයේ පන්දු යැවීම තුළින් ඇත්තටම කඩුලක් දැවෙනවා නම් ඒ පිටිකරුගේ යම් දුර්වලම පිටිකරණයක් තුලින්ම තමයි කඩුල දවා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ කියන එක තමයි මම විශ්වාස කරන්නේ. ඒ පාරකට සැරසෙන්නේ ඉවර දෙල්ලක් තිබුණේ නැහැ පිත්තේ ඇතුළත අග්‍රයේ පන්දුව දැවටුනේ. කෙසේ නමුත් දෙවන ලකුණ තුන්වන ලකුණ කරත් ලකුණු 3ක් අත් කරගන්න පහසුයි. මෙන්න මේ පුනරූපය. ඔව් පැඩල් ස්විප් පාර එල්ල කරන්න අවුට්සයිඩ් ඒ කියන්නේ ඔෆ් ස්ටම්ප් එකෙන් ගොඩක් ඉවත පන්දුවට. එම නිසාම තමයි මම හිතනවා ඒ පිටේ හරියට උට පූර්ණ මුහුණතර ගැනීමට අවස්ථාවක් නොලැබෙන්නේ. වර පසුපාදයට යමින් පන්දුව ආරක්ෂාකාරීවයි පිළිගත්තේ. දැන් ලකුණු 4ක් ඉදිරියෙන් සිටින්නේ නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඒ පාර පන්දුව ඉහළ නගිනවා රැක ගැනීමට හැකියාවක් නැහැ. ඊටමත් අලස උත්සාහයක් ඇත්තටම මම විශ්වාස කරනවා මේ අවස්ථාවේදී යම් ප්‍රමාණයක හොඳ ඉල්ලීමක් කිරීමට අවස්ථාවක් තිබුණා. ඔව් අපි ඒ පිළිබඳව කතා කළ හැකි වෙයි. දැන් පන්දුවාර 61ක් නිමයි ලකුණු 179යි කඩළු 7කට.
உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. අපි මේ පුනරූපණය අවසන් පන්දුවේ හරියට අපිට ප්‍රදර්ශනය කර ගැනීමට නොහැකි ඔහුගේ අතේද වැදුනේ ආවරණයේද කියන එක කෙසේ වෙතත් ඒ අවස්ථාවේදී ඒ අසල සිටි ක්‍රීඩකයන්ගේ ෆෝවර්ඩ් ෂොට් ලෙග් එහෙම නැත්නම් ස්ලිප් සිටි ක්‍රීඩකයන්ගේ පමණ උද්‍යෝගයක් තියෙන ආකාරයක් නම් පෙන්눔 කරේ නැහැ ඒ උඩපන්දුවක් හැටියට රැක ගැනීමට කෙසේ වෙතත් එවැනි අවස්ථාවන් අනිවාර්යයෙන්ම ලබාගත යුතුයි යම් උත්සාහයක යෙදී යුතුයි ඉල්ලීමක් කිරීමට ඇතැම් විට එය උඩපන්දුවක් වූවා නම් සෑහෙන අවාසියක් වෙනවා කණ්ඩායමට ක්‍රීඩකින් තිදෙනෙක් සිටියා කලරකින්නා සමග ඒ අසලම ඔවුන් ස්ලිප් ක්‍රීඩකයා පමණක් යම් උත්සාහයක යෙදුණා නමුත් ඊට වඩා හැකියාව තිබුණ ආකාරයට දකින්නේ කලරකින්නාට රැග් ගන්නට. ඔය අතර බලලිත් මම හිතනවා කලරකින්නාට තම පහසුවේ මොහුගේ ශරීරය අසල තමයි පන්දුව පත්විදන්නේ. ඒ වගේම ස්ලිප් සිටි ක්‍රීඩකයා ඔවුන් දෙදෙනාම අවබෝධ කරගත්තේ නැහැ පන්දුව කොහෙද තිබුණේ කියන එක. නමුත් ෆෝවර්ඩ් ෂොට් ලෙග් සිටි ක්‍රීඩකයා පමණක් උත්සාහයක් දැරුවේ එය අඩු ගානේ රැක ගැනීමට. පවන්ගේ මීළඟ පන්දුවට ට්‍රයි පහරක් එල්ල කිරීමට සැලසුනේ නමුත් සිතු එල්ලේ තිබුණේ නැහැ පහර තුල. අවසන් වශයෙන් දැවිගේ මෝක්ෂ ඉතාමත් හොඳ ඉනිමක් ගොඩනගමින් සිටියා. ඉතා හොඳ සම්බන්ධතාවයක් ලකුණු 81ක සම්බන්ධතාවයක් ලකුණු 33ක් ලබා ගත්තා පන්දු 89කින්. ඒ විතරක් නෙමෙයි මේ පිටිකරන දෙදෙනා අතරත් දැන් ලකුණු 33ක සම්බන්ධතාවයක් අනේ සමා වෙන්නේ. මේ මොක්ෂ ලකුණු 33කට දැවියාමක් තමයි අප දුටුවේ. නමුත් මම හිතනවා ඔහු තමයි වැඩිම බර සහ සහයෝගය ලබා දුන්නේ මහීමට ඒ සම්බන්ධතාවයේ. මෙහිදී ජිතේෂ් කඩුල්ල ආරක්ෂා කර ගනිමින් එක් ලකුණ බැගින් ලබාගෙන මහීමට අවස්ථාව ලබා දුන්නොත් මහිමගේ ඉලක්කය කරා යන්නට පුළුවන්. දැන් තරගයේ ජයග්‍රහණය කරගෙන තිබෙන්නේ පළවෙනි ජයග්‍රහණය. ඔහුගේ ඊළඟ ඉලක්කය ශතකයේ කරා යාමේ හැකියාව තියෙනවා තවත් කාල වේලා ඉතුරු තිබෙන නිසා. ඒ සමගින් ජිතේෂ් දැවියාමක් යම් කිසි අර අලස ස්වභාවයක් තිබුණ නිසා තරගයේ තරම් දුටුවේ නෑ අර පෙර පරිදි. මෙන්න මේ පුනරූපය. අතරම මේ පන්දුව තෝරා බේරාගෙන මේ ලොකු දුර්වලතාවයක් ජිතේෂ් පෙන්눔 කරනවා. මොකද ඔහුගේ ශරීරය ගොඩාක් ඉවතින් යන පන්දුවකට තමයි මේ ඩ්‍රයිව් පහර එල්ල කරේ. කෙසේ වෙතත් අපි ගැන කතා කරමු. මේ පන්දුවත් සමග ඒ පන්දුව ඕවරේ නිමා වෙනවා. ලකුණු 180යි කඩලු 7කට. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ නම මුළු පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය. අපි ලලිත් මේ අවසාන දැවියාම ගැන කතා කරද්දී මේ දකින්න පුනරූපණය තමත් දුර්වල පහරකට ඔහු යොමු වන්නේ. ඔහුගේ ඉදිරිපස්ස පාදයේ පන්දුව විතර පොඩ්ඩක්වත් ඉදිරියට එන්නේ නැහැ. නමුත් ඔහු පිත්ත යොමු කරමින් ඩ්‍රයිව් පහර ඉල්ල කරන පහසු උඩ පන්දුවක් ඇරියට තමයි ස්ලිප් ක්‍රීඩකයා වෙතට යන්නේ. නමුත් ඒ අවස්ථාවේදී අනතුරු අපි දුටු දේවල් ගැන කතා කරගෙන මම හිතන්නේ මේ පන්දු රකින්නන්ගේ කිසිම කඩුල්ලක් දවා ගත්තා කියන ඒ උද්‍යෝගීමත් ගතියවත් අප දකින්නේ නැහැ. මොකද එපමණ දුරට උන් මානසික වශයෙන් යම් දැන් පසුබෑමකට ලක් වෙච්ච ගතියක් තමයි පෙන්눔 කරන්නේ. කෙසේ වෙතත් දැන් ජිතේෂ්ගේ කඩුල්ල ලබා ගැනීමත් සමග කඩලු 8ක් ලබා ගත්ත මේ නවක ක්‍රීඩකෝ විහංග විමංග මහානාම විද්‍යාලයේ කණ්ඩායමේ නාලන්ද විද්‍යාලයේ කඩුරු රකින්න
අප සඳහන් කළා පමණයි දැවී ගිය ජිතේෂ් එක් ලකුණ බැගින් ලබාගෙන මහීමට අවස්ථාව ලබා දෙන්න ඕන කියා ඔහුගේ ඉලක්කය කරා යන්න. නමුත් ඒ කතා කරනවත් සමගම ඊළඟ පන්දුවෙන් ඔහුගේ කඩළු බිඳ වැටෙනවා. ඔව් මහීමට දැන් යම් ප්‍රමාණයක බලපෑමක් ඇති වේවි. මොකද ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව මන්තම් ශතකයේ කරා යන්නට තිබූ අවස්ථාවන් දැන් සෙමින් ඔහුගෙන් ගිලිහි යන ආකාරයක් තමයි අපි පෙන්වුම් කරන්න. නමුත් අපි බලමු තව ක්‍රීඩකයෙක් විහංගට හැකියාවක් ලැබෙවිද ඔහුට සහයක් ලබා දීමට කියන එක. 181යි කඩළු 8ක් බිඳ වැටීමේ වන විට ලකුණු 6ක් ඉදිරියෙන් සිටින්නේ නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. කෙසේ නමුත් පළමු ඉලිමේ ජයග්‍රහණය ලබා අවසන්. හොඳ පන්දුවක්. ඒ වගේම දැන් මේ අවසන් පෙළ අපි දන්නවා මේ අංක 10 පිටිකරු. ඔහු පැමිණි විගස මීට වඩා පීඩනයක් ලබා දුන්නා නම් මම විශ්වාස කරනවා. මොකද මේ තන තීරුව දඟ කැවෙනවා, පන්දුව ඉපිල්ලීමක් තියෙනවා. දඟ පන්දුව යන්න තමයි කඩළු ලබා ගන්න. ඉතින් තව පන්දු රකින්න එක ෆෝවර්ඩ් ෂොට් ලෙග් යන ස්ථානයට කැඳවීමක් කරා නම් මම හිතනවා මීට යම් ප්‍රතිඵලයක් ඉක්මනින් ලබා ගැනීමට හැකියාවක් තියෙනවා කියලා එක. ඊට පෙර ජිතේෂ් පන්දුවට පහර දෙන අතර වාරයේ ෆෝර්ඩ් ෂොට් ලෙග් ක්‍රීඩකයෙක් රඳවා තිබුණා. නමුත් නවක පිටිකරුවා පැමිණීමත් සමග ෆෝර්ඩ් ෂොට් ලෙග් ක්‍රීඩකයා ඉවත් කරා. ඇතරම මෙන්න මේ තමයි වැදගත්ම දේ තියෙන්නේ. පිටිකරුවා පැමිණියා ප්‍රථම පන්දු දෙක තුනේ තමයි ඒ සිදුවේ යුත්තේ. සාර්ථකයි දෙවිඳුගේ හොඳ ඉලක්කයක. නමුත් පිටිකරු යම් කෙසේ හෝ සාර්ථක වෙනවා පන්දුව පිළිගැනීමට තමත් හොඳින්. අවසන් පන්දුව පිපන්දුවරේ පාරක් එල්ලගෙන අවසන් පන්දුවට එම පන්දුවාරයේ ලකුණු 4 සීමාව ආසන්නයේදීම පන්දු රැක් ගන්නවා. 1 ලකුණයි ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ. ලකුණු 2ක් ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. ඒ සමගින් නිමාව දකින්නේ 63 වන පන්දුවාරයේ ලකුණු 183යි කඩළු 8කට නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. මහිම ලකුණු 74ක් ලබාගෙන පන්දු 142කට මුණ දෙමින් හොඳ ඉනිමක් ගොඩනැගූ ක්‍රීඩකයා නායකයා පවන්ත එක් කඩුලක් දවාගත්තා. පන්දුවාර 7ක් යවමින් ලකුණු 17කට අවසන් වශයෙන් පිටියෙන් ඉවත් කිරීමට සමත් වුණා ජිතේෂ් වාසල ලකුණු 14කට. ඒ පාර කෙල කරනවා පන්දුව ඇදී යනවා ලෝන් ඕන් කලාපය හරහා ලකුණු 4යි. මහිම එවර එම 4 පහර එල්ල කරනු ලැබුවේ. මහිම ඊටමත් හොඳින් ඒ පන්දුව ගැන අවබෝධයක් ලබා ගත්තා පමණක් නෙමේ ඔහු මේ පන්දු පිටිය ගැන හොඳ අධ්‍යයනයක් කරා. ඔහු දැක්කා මිඩ් විකට් කලාපයේ කිසිදු ක්‍රීඩකයෙකු නොමැති වගේ යාර්ඩ් 30 සීමාව තුළ තමයි ක්‍රීඩකෙක් සිටේ. ඊටමත් හොඳින් ඔහු ඒ අවධානය යොමු කරලා ඒ වගේම හොඳ අධ්‍යයනයක් කරලා ඒ පහරට යොමු වන්නයි තමත් සාර්ථකයි. ඒ වගේම පිටේ පූර්ණ මුහුණතින් ඔහු පන්දුව පිළිගන්නවා. එපමණ විශ්වාසයක් තිබ්බා. දැන් මම හිතනවා ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව කරා යාමට ටිකක් ඉක්මන් වෙන්න උත්සාහයක් දරාවි කියන එක. ස්ථානගත කරනවා පන්දුව ලකුණක් කරා පහසුවෙන්ම දිව යනවා. ඉතා හොඳින් ඊට පෙර යමු දුරවල පන්දුවට 4 පහරක් එල්ල කරනු ලැබුවා. ඉන් පසුව එල්ල වූ පන්දුවට ඉතා මැනවින් ස්ථානගත කරමින් ලකුණක් ලබා ගන්නවා මහිම. හොඳ අවබෝධයකින් යුතුව පන්දුවට පහර දෙන ආකාරයක් අප දකින්නේ. ඒ වගේම මම විශ්වාස කරනවා විහංග මේ තත්ත්වය ගැන හොඳ අවබෝධයක් තියෙනවා නම් ඔහුගේ කඩුල්ල ආරක්ෂා කර ගනිමින් කඩුල්ලේ රැඳී සිටීමට උත්සාහයක් දරයි. මහිම
ඔහුගේ කාර්ය අනෙක් අන්තෙන් ඔහු සිදු කරාවේ කියන එක. කෙසේ වෙතත් ඒ වගේම පවන්ත අවබෝධ කරගත යුතුයි දැන් පීතිකරු කුමක්ද කරන්න යන්නේ මේ අවස්ථාවේදී කියන එක සම්බන්ධයෙන්. ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කරේ ඔබ කිව් ආකාරයටම කවුරු රැඳී සිටීමේ අදිෂ්ඨානය විහඟට ඇති. හැබැයි ඒ වගේම පවන්තට පුළුවන්කම තියෙන තව ක්‍රීඩකයෙක්ව සිලිමිඩෝෆ් කියන ස්ථානයටත් කැඳවමින් විහඟට යම් ප්‍රමාණයක පීඩනයක් ඇති කරවීමට. මොකද ඔහු අලුත් පිතිකරු. වනට මුසු කරමින් යොමු කරන ලද පන්දුව රවි පහරක් කෙලකීමට සැරසුනේ. විහංග ලකුණු දෙකක් ලබාගෙන තිබෙනවා පන්දු 7කට මුහුණ දෙමින්. මීට පෙර ලකුණු නිමව දකිනවා ඒ සමගින් තරගයේ 64 වන පන්දු වාරයේ ලකුණු 188යි කඩලු 8කට. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සැනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම සිංහ නම මුළු පවුලට සතුට සදන සිංහ අති විශිෂ්ට විශ්වාසය. The batting card of Nalanda College, unbeaten knock Mahanama Veerakone single-handedly saving the Nalanda side after that collapse yesterday, and that partnership between Moksha Sankalpa was a saving act for Nalanda College today, and currently they are ahead by 13 runs, and now currently looking to add some more runs to the lead, as I'm joined with Adil here at the box. Good afternoon to you. Good afternoon, Ranjika. Brilliant fight back by Nalanda, and here's Mahanama's bowling card. Nisal, who picked up 3 wickets yesterday, was unsuccessful today. Achinta picked up 1 wicket today, and the rest of the 2 wickets were picked up by Devindu Kakiridini and their skipper Pawanta Veerasinghe. The drinks break in the second session. The Mahanama boys getting together,
trying to somehow get these last 2 wickets as soon as possible, because if Nalanda gets going and add a few runs to the lead, that will add more pressure to Mahanama College when they come to bat the second innings. And the Nalanda batsmen should be eyeing to bat through to T, so that they can give themselves a chance of going for an outright if time permits. At the moment, their aim should be to bat through to T and accumulate some more runs. Also, they'll be looking for Mahima Veerakon's century. Vihanga, their wicket keeper, is also a capable batsman. So there is enough time for Mahima to go for a century. 179 of 145 deliveries, marathon knock from Mahima, saving his team out of trouble. You get those balls in the second day's pitch, and there's so many foot marks. There you go, just straightening down the line. Just have to forget those deliveries and once again settle down. That's drifting down, no chance there. This has been a good sign of Achinta's bowling. The mixing up, he's used this quicker delivery perfectly, and just after bowling a very good ball which spun away and beat the outside edge, he's come up with a ball which straightened up and beat the bat. Almost got him a wicket LBW. And also it has been this end which has helped the spinners. Devidu Kakirdinia also picked up his wicket from this end, while after he was not so effective after from bowling from the other end. That's why they have opted to bowl Pawantha Veerasinghe from that end and use the two spinners from this end, which is more helpful for them. Is on the stumps, played on the back foot. Very slow turn, slow off the pitch. That's why it's important that you pitch the ball right up there and control your pace as well. Last ball coming up, 5 dot deliveries. And ends with a single. Mahima will keep strike. It's 189 for 8 after 65 overs. So the skipper Pawantha will continue for Mahanama. Bowling is cutters. Picked up the last wicket of Jitesh Vasala, the left-hander, giving an easy catch to Pawan Ratnayak at slip. He'll bowl his quick off spinners. Pretty spread out field on the leg side. Deep mid wicket, deep square leg and long on. At time the ball kept a bit low, but well negotiated by Mahima Veerakon, who I think sees the ball pretty big now. Batted for 152 deliveries. Here's an opportunity for Pawantha to try and test the new batsman. This is a good opportunity for Vihanga as well.
playing this game as a wicket keeper because the regular keeper, Captain Avishka Pereira, is unable to keep in this game due to an injury. So a very good opportunity for the youngster to show his ability. Pitching right up to the batsman. Miyaga, like you mentioned, very capable. That shot, but missed out in that occasion. You see the disappointment in Pawant Veerasinghe's face. That was there to be hit, but unfortunately, Vihaga. That was a rare freebie by the captain. And Vihaga definitely could have done better there. So the lead 15 at the moment. Also Mahima Virakon 19 runs short of a century. So Nalanda would be looking to bat until tea and then look forward what they can do from there onwards. Tried to sneak a single, but good bit of field in there by the leg stiff fielder. 66 overs gone. Nalanda College 190 for 8. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක් මේ දෙන්න 4 දෙනා වෙලා මේ ගෙදර ආච්චීසීයයි තින්නවා මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක් දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංගර් රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න රයිස් කුකර් කිව්වට කිරිබත් බුරියානි සුප් වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන් සිංගර් රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ Achinta Supun will continue from the combox end. So spread out field for Mahima. Enough single opportunities for him around the wicket. I think they're targeting Vihanga's wicket, the new batsman. Do you think this ploy will work, Ranjika? Having a spread out field for the set batsman and trying to get the wicket of the new batsman when time is so limited and you've already lost the game by first innings. Exactly. It's I think Pawant Veerasinghe is on the defensive mode at the moment. He has gone into damage control. That's why he's opening up the field for Mahima, but Mahima doesn't seem to be rattled. He's not in any sort of rush to get to this milestone, so he'll enjoy this spread out field. He'll enjoy the accumulating the runs. Like you mentioned, Vihanga is no mark with the bat, so he can handle himself. It's not like he's a typical tail ender, so could be missing the ploy. But I think Mahanama is just trying to keep it low, try not to give easy boundaries away. I think we saw this thing from Mahanama right from the beginning of the day. They were certainly missing something. That's why they ended up losing this game by the first innings. There you go. A good save by the fielder. Saved 2 runs for his team. Yes, Mahanama were in the driving seat starting the day with 5 wickets, but still ended up losing the game. So there is definitely something missing in their tactics. They could have attacked more, I suppose. I think also they used their fast bowler way too much today. Although he didn't
produce the magic he produced last evening? I think the bowling from the spinners have been disappointing as well. They've been on touch on the shorter side, especially during that partnership between Moksha and Mahima. And that's what Nalanda, that's what let off Nalanda. 7 overs gone, Nalanda College 194 for 8. உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. We have a change of bowling. Devindu Kakirideni has been brought back, replacing Pawanta Veerasinghe. And Devindu strikes straight away. Gets Vihanga, the new batsman, plumb in front. Easy decision there, right in front of the stumps. You can see the leg stump as well. They have crashed onto midland leg. So Devindu strikes. Vimanga has to walk back for 5. Now the College 194 for 9. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සැනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම අවස නිවන නම සෙනෙහ බෙදන නම මුළු පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය. Last wicket to fall, caught plumb in front. Easy decision there. Then the Kakir then you're taking the wicket of Vimanga, and that brings the last man to net the left arm seamer into the crease. The net Samaravira, right hand bat. He's joining Mahima. Nothing much to speak of. High score of 20. Mahima will be hoping that his partner can better that, so that Mahima can reach the milestone. But he, first of all, he has 5 balls to survive against Kakiridenia. And talking about the previous wicket, a wasted opportunity by Vihanga, playing the wrong line. Actually that ball didn't turn as he expected, came in with the arm and was trapped right in front. Nevertheless, a wasted opportunity for Vimanga. And yes, picked up another. Mahima Veerakone is such an unlucky guy. He has to walk back to the pavilion unbeaten on 82, and that knock deserved a century. Ranjika. Definitely, as we were scared, you can see plumb in front. No 2 words there. Too easy for the umpire and too easy for Devindu, who finishes with 3 figures. Dinesh Samaravira has to walk back for a 2-ball duck. And like you mentioned, a deserving century missed for Mahima. He has to walk back unbeaten on 81, but pretty sure the team will be stoked to see him walk back after sending his team over the line. Take a look at the batting card. You can see the significance of that innings. 82. You can see the top order. Avishka Pereira, only one to get past the 23 runs for him. Ranitha De Silva scored a quick fire 17. Then 2 ducks for Rashan Disanayaka and Thamidhu Kamal Surya. Then Ravin De Silva was there for a long time, but he fell apart.
Then Chamodi Rajapaksa fell early morning today. Then the partnership between Mahima Veerakone and Moksha Sankalpa, 33 for Moksha. And Jitesh Vasala hanging in there until now. The get off the first innings total. Then 2 quick wickets later on, which left Mahima unbeaten. Devindu Kakaridinia with the last 2 wickets of 3 deliveries. He ends up as the pick of the bowlers with 3 for 48. And Nisal Lavishka was superb last evening with a 3 wicket over, but was unfortunate today. Ended up unsuccessful, while Achinta Supun bowling 20 overs, bowling the bulk of the overs, picked up 3 wickets. He was impressive, and skipper Pawanta Veerasinghe with the wicket of Jitesh Vasala. And that's the bowling card of Mahanama College. A disappointing bowling effort, rather, I would say, after picking up 5 wickets yesterday. They could have easily won the game today. And here are the wickets. These are the 3 wickets you're talking about in that 1 over later yesterday. These are 2 ducks. This Rashan walking back for a duck. Tamidu Kamal Surya trapped right in front. 3 wickets. And then Ravin was there for a long time, but he was caught in front by Achinta. And then the last wicket to fall yesterday, skipper Avishka, big wicket for Mahanama College. They were right at the top. Then there was the solitary wicket in the first session, Chamodya, and the big partnership which got them closer. Moksha going back for 33, but it was too little too late. Ditesh and Mahima got them over the line. And then the 2 quick wickets by the left arm legger Kakiridenia to finish off the Nalanda College innings. Here's Nalanda College's wagon wheel. 1, 6 and 17 boundaries, and most of them were scored by Mahima Veerakone. And look at that, 83 singles. That's something Mahanama College should rethink, because they let the Nalanda batsmen pick some easy singles. That's also a reason why Nalanda were able to win this game. That's the innings break. We'll go to a short commercial break, and the other side of it will bring you coverage of the second innings from Mahanama College. Stay tuned. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සැනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම අවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ නම මුළු පවුලට සතුට සදන සිංහ අද විශිෂ්ට විශ්වාසය වන්ද ඔබගේ ප්‍රියතම පාදක පන්දර නැත්නම් කුඹලද? ඕනේ. මොකද ගොඩක් දේවල් තියෙනවා ඉගෙන ගන්න. ඒ කියන්නේ හැමතිම බැලුවොත් සාමාන්‍යයෙන් ඔබ බෙදා ගන්නවද තන පන්දර? ඔව් ඇත්තටම කියලා දීලා තියෙනවා සමහරක් ඒවා ෆීල්ඩ් සෙටින්ග්ස් ඒ වගේ දේවල්. ඉතින් මොනවද වෙන්න ඕනේ? තමන් පළවෙනි ඕවරේ බෝල් කරද්දී ප්‍රෙෂර් දානවද නැද්ද කොහමද? ඉතින් ඒ වගේ ගොඩක් දේවල් ඒ සිටුේෂන්ස් හැටියට ගොඩක් දේවල් කියලා දීලා තියෙනවා. ඉතින් මම හිතනවා ඒකත් වැදගත් වෙනවා. ඒ වගේම අපේ මුරලිදරෙන්ගේ මම ගොඩක් ඉගෙන දෙයක් තියෙනවා. මුරලි අමතක කරන්න මම මේ මුරලිකට ක්‍රීඩා කරා. අවුරුදු 12ක් විතර ටැබල් යුනියන් අපි දෙන්න එකට ආවේ. මුරලිගේ වැඩේ හැමතිස්සෙම දවල් දෙකේ ඉඳන් බෝල් කරන ස්පොට් බෝලින්. බෝලයක් ගන්න හම්බෙන්නේ නැහැ ජීවිතේවත්. අතට ප්‍රැක්ටිස් එකක් ඉවරනකම්. එච්චරටම මුරලි ආසයි බෝග ස්පොට් බෝලින්
තමයි ගොඩක්ම වැඩිපුර කරනවා. ප්‍රැක්ටිස් පටන් ගන්නකොට පැයක් එකමාරක් කියලා අනිවාර්යෙන් ස්පොට් බෝලින්. මට හැමදාම කරදරේ. එන්න. ඇවිල්ලා බෝල් කරමු. මිනිහා තනියෙන් එන්නේ. ක්ලබ් එකට ඒ කාලේ ආවා. ඒකේටත් වඩා මම හොඳ දෙයක් දැක්කේ 800ක් අරගෙන IPL ගහන්න IPL ගහුවා. IPL ගහනකොටත් 800ක් අරගෙන සමහර අය නම් කකුල් දෙක උඩ දාගෙන 800ක් ගත්තා කියලා මෙහෙම ඉදී. නමුත් ඒ මුරලිගේ තියෙන ඒ කැපකිරීම ක්‍රීඩාවට කරන්න ඕන සාධාරණයි. ඒ කණ්ඩායමට කරන්න ඕන සාධාරණයි. ලබන මුදල කරන්න ඕන සාධාරණයි. මුරලි හැමදේ වෙලාවෙම මහන්සි වුණා. ඒ කියන්නේ IPL ගහද්දිත් ඉන්ටර්නැෂනල් ක්‍රිකට් නවත්තලා IPL ගහද්දිත් හැමදාම පැයක් විතර ස්පොට් බෝලින්. හැමදාම කවුරුත් ඕනේ හැමදාම ස්පොට් බෝලින් කරා. ඉතින් මම දකින්න ඒක තමයි එයාගේ තිබ්බ ආසාව ඒ ආදරය කරපු ක්‍රිකට් එකට එයා ගෞරව කරලා සාධාරණීකරණය. ඒක තමයි මම දන්නේ එයා ඉච්ච සක්සස් උනේ. ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඒ නිහතමානීකම ගොඩක් අගය කරන්න. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඒ සිද්ධියෙන් පස්සේ සොල්දාදුවෙක් ඔබට ඉතාමත් සංවේදී කතාවක් කියනවා. ඔව් මම හිතන්නේ මම මේ කම්පැනි විදිහේ පැත්තෙන් යද්දි තමයි මාව නවත්තලා මම හිතන්නේ එයා ෆෝසබල් එක හිටියේ. ඔහු නවත්තලා කිව්වා මාව අඳුරගත්තට පස්සේ කොහොමද දැන් හොඳයිද අපි කොච්චර බය වෙලාද අපි කොච්චර දුක් වුණාද ඕගොල්ලන්ට මෙහෙම හානියක් වුණා නේද ඕගොල්ලන්ට කවදාකවත් මෙහෙම වෙන්න ඕනේ නැහැ කිව්වා. මම ඉතින් කිව්වා ඉතින් මට වඩා ඕගොල්ලන් නේද මේක හැමදාම මේකට මුහුණ දෙන්නේ. අපි විනාඩි දෙකක් වෙඩි වැදුනාම අපි හැමදාම නිවුස් එකේ. හැබැයි ඕගොල්ලන්ට මේක හැමදාම වෙද්දි කවුරුත් වැඩිය කතා කරන්නේ නැහැ බලන්නේ නැහැ නේද කියලා. ඒතර ඌ කියපු කතාව තමයි නෑ මේක මගේ කොන්ත්‍රාත්තු මේක මේ රාජකාරිය. රට වෙනුවෙන් ඕගොල්ලන් වෙන්නේ දීපු තුනක ඒක මගේ වැඩක්. ඕගොල්ලන්ගේ වැඩක් නෙවෙයි ඒක. ඒක හන්දා ඕගොල්ලන් තමයි මේ හීරෝස්ලා කියලා. ඉතින් මට ඇත්තටම තාමත් දුක හිතුණා. මොකද ඇත්තටම අපි තමයි මේ කාඩ්බෝඩ් හීරෝස්ලා කිව්වොත් අපි ඇත්ත මේ හීරෝස්ලා වුන්. හැමදාම ජීවිතේ පරදුවර තබලා රට වෙනුවෙන් සටන් කරන්න යන කට්ටිය ඒ පළාත්වල ඉන්න අහිංසක ජනතාව දෛනිකව මුහුණ දෙන ඒ මරණ ජීවිතයත් අතර සටන ඒ සියලු දේම ගැනම බැලුවාම අතන වුන් තමයි ඇත්ත හීරෝස්ලා. වුන් තමයි ඇත්ත ඒ විශේෂ කැපකිරීම කරලා දුෂ්කරන්දම ජීවිත ගෙන යන කට්ටිය තමයි මම හිතන්නේ ඇත්ත හීරෝස්ලා. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඒ සමයේ තමයි කුමා ජාතික කණ්ඩායම එක දිගට ටෙස්ට් තරඟ 10ක් ජයග්‍රහණය කරන්නේ. ඉතාමත් ස්වර්ණමය අවධියක් අපේ ක්‍රිකට් ක්‍රීඩාවේ. ඔව් මම ස්වර්ණමය අවධියක් ඉතාම විශිෂ්ට ක්‍රීඩකයන් හිටියා. පරිණත වූ ක්‍රීඩකයන් චමින්ද වාස් මම හිතන්නේ
මුරලීධරන් හන්දා අපි වැඩිය වාසි ගැන කතා කරන්නේ නැහැ. ලෝකෙම ගත්තාම චමින්ද වාසි කියන්නේ ඉතාම විශිෂ්ටතම පන්දු යවන්නන් අතරින් එක්කෙනෙක්. ඒ වගේම සනත් ජයසූරියගේ නායකත්වයට මම හිතන්නේ ටෙස්ට් මැච් 9ක් දුක දෙක දෙකට ජයග්‍රහණය කරා. ජාත්‍යන්තරයේත් අපේ රටේ දෙකේම අපි සියලු අතින් පන්දු යවන්නන් පන්දු රකින්නන් පිළිකරවන හැටියට අපි විශේෂ කණ්ඩායමක් තිබ්බා. ඉතින් අපි ඒ ක්‍රීඩක හැටියට විශේෂ ස්තුතිවන්ත වෙනවා. මොකද කවුරු හරි මම අසාර්ථක වුණොත් මම දන්නවා කවුරු හරි තව එක්කෙනෙක් හැම වෙලාවෙම ලකුණු ලබලා අපි තැනකට යනවා කියන එක. මම හිතන්නේ අනිත් එක සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ නම මුල් පවුලට සතුට සදන සිංහ අති විශිෂ්ට විශ්වාසය. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් ප්‍රිය ක්‍රීඩාලුලී මිතුරුනි නාලන්ද විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර පැවැත්වෙන වයස 19න් 15 සිංහ කුසලාන ක්‍රිකට් තරඟාවලියේ සී කාණ්ඩයේ තරගය මහානාම විද්‍යාලයේ මුලින්ම පන්දුර පහර එල්ල කරමින් ලකුණු 175ක් ලබා ගත්තා. එදී ඩිලිෂ් ලකුණු 53ක් ලබා ගැනීම කැපී පෙනෙන පන්දු පහර දීම ජිතේෂ් ලකුණු 45කට කඩලු 4යි පිළිතුරු ඉනිම මීට ටික වේලාවකට පෙර ආතුව නාලන්ද විද්‍යාලයේ ඉනිම නිමා කළා ලකුණු 194ක් ලබාගෙන එදී කැපී පෙනෙන පිතිකරුවා මහිම වීරකෝන් නොදැවි ලකුණු 82ක් ලබා ගැනීමදී නිසල් දෙවිඳු සහ අචින්ත කඩලු 3 බැගින් දවාලීමට සමත් වුණා. ඒ අනුව මහානාම විද්‍යාලයට එරෙහිව නාලන්දයේ ලකුණු 19ක් ඉදිරියෙන් සිටියා. ඒ අනුව දැන් තමන්ගේ දෙවන ඉනිම ආරම්භ කිරීමට සූදානම් මහානාම විද්‍යාලයේ ක්‍රීඩකයින් අද දිනේ තරගය ආරම්භ කරන විට ලකුණු 48කට කඩලු 5ක් බිඳ වැටි නාලන්දයේ ප්‍රබල අසීරුතාවයට පත් වී සිටියා. කෙසේ නමුත් මහිමගේ ඒ පින්වන්ත ඉනිම නාලන්දයේ ගෞරවය රැකදුන් ඉනිම හැටියට අපට සඳහන් කිරීමට පුළුවන් ලලිත්. එදී අද දිනේ පුරාවට පන්දුවර 51ක් ක්‍රියාත්මක කරා ලකුණු 146ක් ලබා ගැනීමදී කඩලු 5ක් පමණයි බිඳ වැටුනේ නාලන්දේ. නමුත් ඊයේ දිනේදී නාලන්ද විද්‍යාලයේ කඩලු 5ක් බිඳ වැටුණ ලකුණු 48කට. ඒ වගේම අද මෝක්ෂ ගැන සඳහන් කළ යුතුයි. ඉතා හොඳින් අගනා සහායක් ලබා දුන්නා. මෝක්ෂ ලකුණු 33ක් ලබාගෙන පන්දු 89කින් විශේෂයෙන්ම මහීමට මේ ශක්තිමත් ඉනිම ගොඩනගන්නට. ඒ වගේ මේ දෙදෙනා අතර ලකුණු 81ක සබඳතාවයක් ගොඩනැගුණා 7 වන කඩුල්ලට. මේ තරගයේ මුල් ඉනිමේ ජයග්‍රහණය දෙපසටම දෝලණය වුණු අවස්ථා හැටියට අපට දක්නට ලැබුණා. ඊයේ දිනේදී මහානාම විද්‍යාලයේ කඩලු 5ක් බෙද වැටුණ ලකුණු 56 දී විතර බොහෝ දෙනා නාලන්දයේ සතු වේ කියා විශ්වාස කළා. නමුත් ඉන් අනතුරුව ඊයේ සැඳෑ භාගයේදී නාලන්ද විද්‍යාලයේ කඩලු 5ක් බෙද වැටුණා 48කට. විතර මහානාමයේ සතු වේ කියා සිතුවා බොහෝ විට පළවෙනි මේ ජයග්‍රහණය. කෙසේ නමුත් ක්‍රිකට් ක්‍රීඩාවේ අවිනිශ්චිතභාවය හොඳින් පෙන්වුම් කළ දෙපසට දෝලණය පළවෙනි මේ ජයග්‍රහණයක් දක්නට ලැබුණා. සදීෂාන් චමෝද්‍ය ආරම්භක පිතිකරුවා හැටියට ක්‍රීඩා පිටියට පැමිණ තිබෙනවා මහානාම විද්‍යාලය වෙනුවෙන්. ඒ අනුව ලකුණු 19කින් ඉදිරියෙන් සිට නාලන්දයේ ඉනිම නිමා කළේ මේ පුල්ෂාන් රෝහණ වමත් ආරම්භක පිතිකරුවා මහානාම විද්‍යාලයේ. දැන් මේ දෙවන ඉනිම දඟපන්දු යවන්නන්ගෙන් ආරම්භ කළ හැකි ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් තරඟවල තරඟ කොන්දේසියක් පනවා තිබෙනවා. ඒ මුල් ඉනිම් දෙකේ පමණයි ආරම්භක පන්දු යැවීම වේග පන්දු යවන්නන් පන්දුවර 10ක් ක්‍රියාත්මක කළ යුත්තේ. නිසා දැන් මේ දෙවන ඉනිම මහානාම විද්‍යාලයේ ආරම්භ වන්නේ. චමෝද්‍ය ආරම්භක පන්දු යවන්නා මුල්ම පන්දුව පිළිගන්නේ සදිෂාන්. එල්ලීමක් කළා. පායිනේ නිවතට පන්දුව ඇදී යන්නේ. මේ දර්ශන පෙරේරා විනිශ්චයකරු දැන් අර ඉනිම් දෙක මාරු වීමත් සමග විනිශ්චයකරුවන්ගේ අන්තයන් මාරු වී තිබෙනවා. මේ අන්තයේ කලින් සිටියේ විනිශ්චයකරු රසාංච දුල්සිරි. ඔහුගේ අන්තය දැන් මාරු වී දැන් දර්ශන පෙරේරා පැමිණ තිබෙනවා මේ විස්තර ප්‍රචාරයේ ගෙනෙන අන්තයට.
චමෝද්දය මුල්ලිනි මේ කඩුළු දෙකක් දවා ගත්තා පන්දු අර 14ක් යවමින්. අද දෙවන ඉනිමේ ආරම්භක පන්දු යවන්නා වශයෙන් කැඳවන්නේ ලකුණු 19ක් ඉදිරියෙන් සිටින්නේ නාලන්දා කණ්ඩායම. සීකාඩේ පෙරමුණේම සිටින කණ්ඩායම් දෙක නාලන්දේ ඉදිරියේම සිටි දෙවන ස්ථානයේ සිටි මහානාම විද්‍යාලය යනු නාලන්දේ අපරාජිතත්වය ඔවුන් රැකගත් ආදිදී මුල් ඉනිමේ ජයග්‍රහණය ලබා ගන්නවත් සමග තා හොඳ පන්දුවක් චමෝද්‍ය රාජපක්ෂ මේ නව පන්දුව ග්‍රිප් කිරීමේ තරම් පහසු නෑ දඟ පන්දු යවන්නට. ෂයින් එක ඔපේ සෑහෙන තිබෙනවා මේ නව පන්දුවේ. මේ පන්දුව අවසන් හොඳ දංකැවීමක් සහ ඉපිලීමක් දක්නට ලැබුණා. උඩ පන්දුවක්ද සැක සහිත ඉල්ලීමක් කළ අප්‍රබල අන්දමින්. නමුත් දර්ශන පෙරේරා දුෂ්ප්‍රභාව වෙනවා ඉල්ලීම. මේ විනිශ්චයකරු පිත්ත බිම වදින ආකාරයක් දක්නට ලැබෙන්නේ. දඟ කැවීමක් දක්නට ලැබෙනවා. ඔය සිලි පොයින්ට් ඒ පන්දු රකින්නත් ඉල්ලීමට එකතු වන්නේ නැහැ. ඔහු ඉතා හොඳින් දකින්නවා මම සිතන්නේ පිත්ත බිම වදින ආකාරය. අපි යලිත් පුනරූපණයක් ලබා ගනිමු. ඒ සිලි පොයින්ට් ක්‍රීඩකයාගේ චර්යාව අපි කියන බොඩි ලැන්ග්වේජ් එකක් බලමු. වැදුනා නම් ඔහු තමයි ප්‍රබලම ඉල්ලීම කළ යුත්තේ. අපි බලමු නැවතත් මෙන්න සිලි පොයින්ට් ඒ පන්දු රකින්න ආරක්ෂිත හෙල්මට් එකක් පැලද ඔහු ඉවත් වෙනවා සමග ඉල්ලීමට එකතු වන්නේ නැහැ. පැහැදිලි. අන්න දැන් අවසානයේ අනෙක් අය ඉල්ලන නිසා තමයි ඔහු ඉල්ලීම කරන්නේ. ඔහු පැහැදිලිව දකින්නවා පන්දුව. මෙන්න ඉතාමත් හොඳ පන්දුවක් ආරක්ෂාකාරීව පිළිගන්නේ. ඒ සමගින් තරගයේ ප්‍රථම පන්දු වාරය නිමාවට පත් වෙනවා. ලකුණු ලබා ගැනීම ආරම්භ කරන්නේ තවම මහානාම කණ්ඩායම. රෂාන් දිසානායක සිලි පොයින්ට් හි පන්දුරයි ප්‍රථම ඕවරේ අවසන් ලකුණු නැහැ. දිනෙත් කැඳවන්නේ අනෙක් අන්තෙන් ආරම්භක පන්දු යවන්නා වශයෙන්. දිනෙත් සමරවීර ප්‍රථම ඉනිමේ පන්දු වාර 20ක් යවා ලකුණු 34කට කඩලු 3ක් දවාලන්නට සමත් වූ පන්දු යවන්නා. දිනෙත් සමරවීර මුල් ඉනිමේ ලකුණු 34කට කඩලු 3ක් බින්ද මේ පන්දුවර 20යි. ඒ අතරතුරේ ලලිත් නිලකුණු පන්දුවර 8ක් ඔහු ක්‍රියාත්මක කළා. තා හොඳ පන්දු යමක් ප්‍රදර්ශනය කරා මුල් ඉනිමේ. ස්ට්‍රිප් ක්‍රීඩකයන් තිදෙනෙක් ගලී බැක්වර්ඩ් පොයින්ට් කවර් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් පන්දු රකින්න ස්ථානගත කරමින් වමත් වේග පන්දු යවන්නා පන්දු යැමට සූදානම් වන්නේ. හොඳ පන්දුවක් ඉවර නිදැල්ල යන්නට ඉඩ හරින්නේ පෙත්ත ඔසෝමින් කල් රකින්න අතට. හොඳ ආරම්භක පිතිකරුවෙක් වන්නට නම් පහර දීම පමණක් නෙවෙයි හොඳින් පන්දුව නිදැල්ලේ හැරීමත් ප්‍රගුණ කළ යුතුයි. මොකද ඒ ඉවසීම අවශ්‍යයි. විශේෂයෙන්ම පන්දුවේ පැහැය ඉවත් කිරීම තමයි ආරම්භක පිතිකරුවන්ගේ මූලික කාර්යය. ඒ අප දුටුවා ශ්‍රී ලංකා තේරීම් කමිටු සභාපතිවරයාත් සඳහන් කර තිබුණා. කඩුල්ලේ රැඳී සිටීම තමයි ඉතාමත් වැදගත්. ඉල්ලීමක් කරනවා එවරත් සුතුමා ප්‍රතික්ෂේප කරනවා ඉල්ලීම. පිටේ වැදුණු බව තමයි සංඥා කරන්නේ විනිශ්චයකරු. රසාංජ දුල්සිරි විනිශ්චයකරු දැන් බෝලර්ස් එන්ඩ් අම්පයර් හැටියට කටයුතු කරන්නේ. හොඳ තීරණයක්. ඉහළ කොටසේ පන්දුව වදින්න. ඒ වගේම පිත්තේත් වැඩි තිබෙනවා. මේ ඔහුගේ සංඥාව නිකුත් කිරීමට ආසන්න අවස්ථාව දුටුවේ. මහානාම විද්‍යාලය කණ්ඩායම පන්දු රකින්න අවස්ථාවේ ජාලිය අපි දුටුවාද කීප සැරයක්ම විනිසුරුවරුන්ගේ අවවාදයන්ට ලක් වෙනවා මේ පන්දු රකින්නත්. ස්ථානගත කරනවා හොඳින් පන්දුව. හතරේ සීමාව අසලදී පන්දුවේ වේගය අඩාල කරනවා. ඒ අතර වාරේ ලකුණු 3ක් පහසුවෙන් මත් කරගන්න.
එතමත් හොඳ පන්දු රැකීමක් අප දුටුවේ හතර සීමාව අසල. තමත් හොඳ පහරක් ඒ වගේම හොඳ පන්දු රැකීමක් ක්‍රිකට් ක්‍රීඩාවේ ඉරියව් හොඳින් ප්‍රදර්ශනය වුණු අවස්ථාවක්. මේ හතරේ සීමාව ආසන්නයේදී ඉතාමත් දක්ෂ ලෙස පන්දුව නතර කරනවා. අනුජ ජිත්වර අතිරේක ක්‍රීඩකයෙක් දැන් ක්‍රීඩා පිටියට පැමිණ තිබෙනවා. මහිම වීරකොන් වෙනුවට තමයි ඔහු පැමිණ තිබෙන්නේ. මහිම අද සෑහෙන වෙලාවක් ක්‍රීඩා පිටියේ රැඳී සිට නොදවි 82ක් ලබාගෙන ඔහු පැමිණ නැහැ ක්‍රීඩා පිටියට. ආසන්න අවස්ථාවක් දෙවන ශ්‍රිප් ක්‍රීඩකයාගේ දකුණු පසින් පන්දුව ඇදිනවා හතරේ සීමාව වෙත. පිටත අග්‍රය හොඳින් හඳුනාගත්තා දිනෙත් අවුට්සිංගර් පන්දුවක් යොමු කරේ සදිශාන්ට. දෙවන ස්ලිප් ක්‍රීඩකයාගේ අත අසලින්ම පන්දුව ඇදී යන්නේ. ගලී සහ දෙවන ස්ලිප් ක්‍රීඩකයා අතර විශාල පරතරයක් දක්නට ලැබෙනවා. රනිද්ද සිල්වා දෙවන ස්ලිප්පේ පන්දු රැකීමේ කාර්යයටව සිටින ආරම්භක පිතිකරුවා නාලන්ද විද්‍යාලය. ඔහු දැන් දෙවන ස්ලිප්පේ පන්දු රකිනවා. එවර ආරක්ෂාකාරී පන්දු ඩ්‍රයිව් පහර එල්ල කරන්නේ ලකුණක් කරා යන්නට හැකියාවක් නැහැ. දැන් ලකුණු 7යි දෙවන පන්දු වාරය ක්‍රියාත්මක වන්නේ. තවත් ලකුණු 12ක් පිටුපසින් දෙවෙනි ආරම්භ කරද්දී ලකුණු 19ක් පිටුපසින් සිට මහානම් විද්‍යාලය තමන්ගේ දෙවෙනි ඉනිම ආරම්භ කළේ. පා ඉන්නෙන් ඉවතර පන්දුව ඇදියන්නේ කළු රකින්න වේගය අඩාල කරනවා පන්දුවේ. පන්දුවේ අවසන් මහානම් විද්‍යාලය ලකුණු 8යි කිසිවකු නොදෙමි. සමෝද්‍ය රාජපක්ෂ නව පන්දුවරය ආරම්භ කරන්නේ. තමත් හොඳ පන්දුවක් ප්‍රථම පන්දුවම ආරක්ෂාකාරීවයි පන්දුව පිළිගන්නේ. සදිශාන් චමෝද්‍ය පිතිකරුවා චමෝද්‍ය රාජපක්ෂ පන්දු යවන්නේ. යනු චමෝද්‍යලා දෙදෙනා අතර සටන. ඉල්ලීමක් කළා ප්‍රබලාන්තමින් දැවීගිය ක්‍රීඩකයෙක් හැටියට නම් කරනවා. ඒ අනුව මුල්ම විකට්ටුව බිඳ වැටෙනවා මහානාම විද්‍යාලයේ. චමෝද්‍ය සාර්ථක ප්‍රතිඵලාත් කරගන්නවා තමාගේ දෙවන පන්දුවරේදී. කෙටි පන්දුවක් යොමු කරන්නේ. පසුපාදයට ගොස් ස්ක්වාගට් පහරක් එල්ල කිරීමට උත්සාහ කිරීමේදී පිටේ යාන්තමින් වැදුණු පන්දුව කළුරු රකින්නා සොරකෝ රැක් ගන්නවා. තා හොඳ පන්දු යැවීමක්. සදිශාන් චමෝද්‍ය දැවි යනවා ලකුණු 4කට. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ නම මුල් පවුලට සතුට සදන සිංහ අති විශිෂ්ට විශ්වාසය. මේ අවසන් වරට දැවිගිය පිතිකරුවාගේ ඉතාමත් හොඳ පන්දුවක් චමෝද්‍ය රාජපක්ෂගෙන් යොමු වුණේ. දැවිගිය ආකාරය. දැන් නවක පිතිකරුවා නායකයා පවන්ත වීරසිංහ පිටියට එක්ව සිටින්නේ. මුල් ඉනිමේ පවන්තරේ තරම් දක්ෂකම් දැක්වීමට හැකියාවක් ලැබුණේ නැහැ. ලකුණු 6ක් පමණයි ලබා ගත්තේ. මෙන්න පවන්තර යොමු වෙන ප්‍රථම පන්දුව. පවන්ත මහානාම විද්‍යාලයේ කණ්ඩායමේ නායකයා මෙවර තරඟාවලිය තුල ද්විත්ව ශතකයක් ලබා ගත්තා. ඔහු කුරුණෑගල මලියදේව විද්‍යාලයට එරෙහිව ඒ අනුව ඉතා ප්‍රබල පිතිකරුවෙක් හැටියට නම් කිරීමට පුළුවන් ප්‍රියන්ත පවන්ත වීරසිංහ
වද කඩුල්ලකුත් දමා ගත්තා පන්දු යැවීමේදී. ඉන්න වෙත ඇදී යන පන්දුවට ආරක්ෂාකාරී පහරක් එල්ල කරනු ලැබුවේ. අවසන් වශයෙන් දැවි ක්‍රීඩකයා ලකුණු 4කට ෆල්සන් චමෝද්‍ය පිට ඉන්නේ නිවතට ඇදී යන පන්දුව නිදැල්ල යන්නට ඉඩ හරිනවා. එවර ඉතාමත් හොඳ පන්දුවක්. ඒ සමගින් නිමාව දකින්නේ තරගයේ 3 වන පන්දුවාරයේ ලකුණු 8යි කඩුළු 1කට මහානාම විද්‍යාලය දෙවන ඉනිම. නාලන්ද විද්‍යාලයේ සිට සජීවව අප ඔබ හා සම්බන්ධ වන නාලන්ද විද්‍යාලයේ සහ මහානාම විද්‍යාලය අතර පැවැත්වෙන වයස 19 පහළ පළමු කොටසේ C කාණ්ඩයේ තරගයේ මේ දෙවන දිනේ තේපානයේ පෙර ආතුව ක්‍රියාත්මක වන පන්දුවර කිහිපය අප සිටිනි. සතවත් කාල සැසියක් ඉතිරිව තිබෙනවා සම්පූර්ණයෙන්. නමුත් පූර්ණ තරග ජයග්‍රහණයක් කරා යාමට හැකි තරගයක් නොවේ දැන් මේ ක්‍රීඩා පිටියේ ක්‍රියාත්මක වන්නේ. මුල් ඉනිමේ වාසිය මුල් ඉනිමේ ජයග්‍රහණය නාලන්දේ ලබා ගත්තා. එදිනෙත් සමරවීර දල ලකුණු සටහන මේ වන විට දකින්නට හැකිනම් දැන් නාලන්ද විද්‍යාලයේ තවත් ඉදිරියට ඇවිත් ඇති ලකුණු සටහනේ ඔවුන් පෙරමුණේ සිටියේ. දැනට දෙවන ස්ථානයේ C කාණ්ඩයේ දෙවන ස්ථානයේ සිටින කණ්ඩායම මහානාම විද්‍යාලීය කණ්ඩායම. වර ඉතාමත් හොඳ පන්දුවක් දිනෙත්ගෙන් කඩ තුරට පන්දු ඇදින්නේ ඉහළ ඉපිලීමක් නැතිව. හොඳින් පිත්තේ මුහුණත ගෙනෙමින් පන්දුව පිළිගන්න. ලකුණු 11ක් පිටුපසුනුයි සිටින්නේ මහානාම විද්‍යාලය. නායක පවන්ත ඉතා හොඳින් පන්දුව වේරුම් කරගෙන පහරක් එල්ල කරනු ලැබුවේ. විශේෂයෙන්ම ඔහු පන්දු 5කට මුහුණ දුන්නා. තවමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කරේ නැහැ. ලකුණු ලබා දෙන ආකාරය පිළිබඳව අප දැනුවත් කළහොත් අවුට්රයිට් වින් එකක් එනතන පූර්ණ තරග ජයග්‍රහණයක් ලබා ගත්තොත් ඉනිමකින් ලකුණු 14ක් ලැබෙනවා කණ්ඩායමකට. සාමාන්‍ය පූර්ණ ජයග්‍රහණයක් ලැබුවොත් ලකුණු වලින් හෝ කඩලු වලින් ලකුණු 12ක් ලැබෙනවා. අප සඳහන් කළේ 14ක් ලැබෙන්නේ ඉනිමකින් ජයග්‍රහණය කළොත් ලකුණු 14ක් නොයසනම් සම්පූර්ණ තරගයක් ජයගත්තොත් ලකුණු වලින් හෝ කඩලු වලින් ලකුණු 12ක්. පළවෙනි මේ ජයග්‍රහණය ෆස්ට් ඉනින් වින් එකකට ලකුණු 7ක් පමණයි ලබා දෙන්නේ. තරගයේ තීරණයක් නොමැතිව හෝ පළවෙනිම ටයි වුණොත් ලකුණු 2ක් මැච් නැත්නම් සම්පූර්ණ තරගය ටයි වුණොත් ලකුණු 10ක්. මේ ආකාරය තමයි ලකුණු ලබා දෙන්නේ මේ කණ්ඩායම් සඳහා ජයග්‍රහණ වෙනුවෙන්. යනුව අද තරගයේ නාලන්ද විද්‍යාලයේ ලකුණු 7කට හිමිකම් කියනවා මේ වන විට. වර ලකුණු 2ක් කරා පහසුවෙන්ම ප්‍රතිමාර්ග කර ගන්නවා පිටිකරුවන් දෙපළ. පුල්ෂාන් ලකුණු 5යි පන්දු 8කට මුහුණ දෙමින් පවන්ත පන්දු 4කට මුහුණ දෙමින් තාමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කරන්නේ නැහැ. මුල් ඉනිමේ පවන්ත ලකුණු 6ක් පමණයි ලබා ගත්තේ. පුල්ෂාන්ට ලකුණු 3ක් පමණයි මුල් ඉනිමේ ලබා ගැනීමට හැකියාව ලැබුණේ. එවර ඩ්‍රයිව් පහර පහසුවෙන්ම ලකුණක් ලැබෙනවා මිඩ් ඔෆ් දෙසට පන්දු ඇදී යන අතර වාරේ. හොඳ ආපසු යොමු කිරීමක් නොවේ. දෙවන ලකුණ කරත් පහසුවෙන්ම දිව යනවා. ඒ සමගින් තරගයේ 4 වන පන්දු වාරයේ නිමාව දකිනවා ලකුණු 10යි කඩලු 1කට.
පන්දුව 4ක් අවසනදී මහානාම විද්‍යාලයේ සිය දෙවැනි ඉනිම ලකුණු 12 එක් කඩුල්ලකට අපි ලකුණු ලබා දෙන ආකාර සඳහන් කළා ජයග්‍රහණය වෙනුවෙන්. ඊට අමතරව කණ්ඩායම් ලබා ගන්න ලකුණු වලට ලකුණු ලබා දීමක් සිදු කරනවා. ලකුණු 250ක් ලබා ගන්නා විට කණ්ඩායමකට 0.01 නැත්නම් ලකුණු 0.01ක් එක් ලකුණක් සඳහා නැත්නම් 2.5ක ලකුණු ප්‍රමාණයක්. ඒ වගේම කඩලු 10ක් දවා ගත්තොත් ඒ අවස්ථාවේදී 2.5ක් ලැබෙනවා. ඒ 250 සමාන කර තිබෙන්නේ කඩලු 10කට. 250 සිට 350 දක්වා පමණක් ලකුණු ලබා දීමටත් කටයුතු යොදා තිබෙනවා. එක් ලකුණකට 0.05ක් හැටියට තමයි ලකුණු ලබා දෙන්නේ. ඒ අනුව 0.5ක් පමණයි 250 සිට 350 දක්වා. 350න් ඉහළ ලකුණු ලබා ගන්නා විට ලකුණු ලබා දීමක් සිදු කරන්නේ නැහැ කණ්ඩායමකට. අලංකාර බෑක්ෆුට් ඩ්‍රයිව් පහර නමුත් ස්ථානගත කිරීම සාර්ථක නැහැ. නායක අවිෂ්ක පෙරේරා පන්දු රකින්නේ ෂොට් එක්ස්ට්‍රා කවර්හි. මේ අවිෂ්ක මේ තරගයේ තරම් සාර්ථක වුණ ලකුණු 23ක් පමණයි අවිෂ්කට ලබා ගැනීමට හැකියාව ලැබුණේ. චමෝද්ද පන්දු වර 2යි පන්දු 3යි කඩුලක් දවා ගැනීමට සමත් වූ පන්දු යවන්න ආරම්භක පන්දු යවන්න වශයෙන් දෙවෙනි මේ කටයුතු කරන්නේ. ඩ්‍රයිව් පහරක් කෙල්ල කරන්නේ ලකුණක් කරා යන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම ලලිත් පිතිකරුවෙක් ලකුණු 100ක් හෝ 100 හා 200 අතර ලබා ගතහොත් ලකුණු 0.5ක් හිමි වෙනවා. 200ට වැඩියෙන් ලබා ගතහොත් එක ලකුණක් ලබා දෙනවා ඒ බෝනස් පොයින්ට් හැටියට ක්‍රීඩකයන්ගේ දක්ෂතාව වෙනුවෙන්. මාර ගණනය කිරීම ටිකක් තිබෙන්නේ. ඒ අනුව මේ තරඟේ ශතකයක් වාර්තා වුණේ නැහැ. ක්‍රීඩකීන්ට කඩුළු අනුව ලකුණු ලැබෙන ආකාරයක් නැද්ද? කඩුළු ලබා 2.5ක් ක්‍රීඩකීන් කඩුළු ලබා ගන්න. කඩුළු 10කට 2.5ක්. මේ අවසන් පන්දුව ලකුණක් ලබා ගන්නට ඉඩකඩ ලැබෙන්නේ නැහැ. නිලකුණු පන්දු ඕරයක් නිමා කරනවා. ලකුණු 12යි එක් කඩුල්ලකට මහානාම විද්‍යාලය. உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. ලලිතේ විරාමයේදී ඔබ මගෙන් ප්‍රශ්නයක් විමසුවා මේ පන්දු යවන්නන් කඩුළු ලබා ගන්නා විට ලකුණු ලැබෙන්නේ නැද්ද කියලා. කඩුළු 5ක් ලබා ගත්තොත් පන්දු යවන්නේ 0.5ක් ලකුණු ලැබෙනවා. 0.5ක් කිසියම් පන්දු යවන්නේ කඩලු 8කට වඩා ලබා ගතහොත් එක් ලකුණක් ලබා දීමට තමයි පාසල් ක්‍රිකට් සංගමයේ කටයුතු යොදා තිබෙන්නේ. පොල්ෂාන් ලකුණු 7ක් ලබාගෙන පන්දු 9කට මුහුණ දෙමින් දිනෙත් පන්දු යැම සඳහා සූදානම් වන්නේ. එෙහිදී පන්දු යවන එක් ඉනිමකදී මේ දේ කළ යුතුයි. එක් ඉනිමකදී සංකීර්ණ ලකුණු ලබා දීමේ ක්‍රමයක් එකවර තේරුම් ගැනීම අපහසුවක් තිබෙනවා. නෑ පොත දීලක් තියෙන පොතක් දෙනවා මේ පාසල් ක්‍රිකට් සංගමයේ වගේ. ඒ අනුට පුහුණුකරුවන්ට ක්‍රිකට් බාර ආචාර්යවරුන්ට මේ බන්නේ කිරීම සිදු කරන්න පුළුවන්. අර විතක් එක විතරක මේක තේරුම් ගත යුතුයි. කඩලු 5ට කීයද ලැබෙන්නේ? ලකුණු වලට කොහොමද ලැබෙන්නේ? ඒගොල්ලෝ සැලසුම් කළ යුතුයි. මොකද ඔවුන් දන්නවා කොහොමද මේ සකස් කරන්නේ. මොකද පොයින්ට්ස් ටේබල් එක දිහා බලාගෙන තමයි සෑම පුහුණුකරුවෙක්ම තරඟ සැලසුම් කරන්නේ. ඔවුන් ඉදිරි තරඟ සැලසුම් කරන්නේ. දැන් මහානාමයේ තවත් තරඟ දෙකක් ඉතිරිව තිබෙනවා. නාලන්දයේ එක් තරඟයක් පමණයි තරඟාවලියේ තරඟ. ඒ මලියදේව සමග තරඟේ. ඊට අමතරව මහානාම විද්‍යාලයට මාතර ශාන්ත සර්විසස් විද්‍යාලය සහ මහනුවර සිල්වෙස්ටර් සමග කණ්ඩායම් සමග තරඟ වැදීමට නියමිතයි. තරඟාවලියේ තරඟ. පන්දුව නිදැල්ල යන්නටයි ඉඩ හරින්නේ. දෙවන පන්දුව දිනෙත්ගේ මේ පන්දු වාරේ ලකුණු 13යි එක් කඩුල්ලයි තවත් ලකුණු 6ක් පිටුපසිනුයි සිටින්නේ. මේ කණ්ඩායමේ කඩුළු රකින්න අතිරේක කඩුළු රකින්න තමයි මේ තරඟේ නිත්‍ය කඩුළු රකින්න බවට පත් වුනේ. විශේෂයෙන්ම ආබාධයකට ලක්වීම නිසා නායක අවිෂ්ක පෙරේරා ඔහු තමයි නිත්‍ය කඩුළු රකින්න නාලන්ද විද්‍යාලයේ. අපි බලමු කඩුළු රකින්න විහංග විමංග මේ අවිෂ්ක තමයි නිත්‍ය කඩුළු රකින්න ඔහු ආබාධයකට ලක්වීම නිසා
බලමු කඩුව රකින්නත් අපිට ලබා ගන්න පුළුවන්කමක් ලැබෙනවා නම්. මේ ඔබ දකින්නේ කල් රකින්න. විහංග විමංග. මේ ඉන්නේ hina මුසුමුනේ විහංග විමංග. පවන්ත පන්දු 12කට මුඩු දුන්නා. තවත් ලකුණු ලබාගෙන නැහැ. එවරත් ආරක්ෂාකාරී අන්දමින් පන්දුව පිළිගන්නේ ඉහළ ඉපිලි එන පන්දුව. දිනෙත් හිත හොඳින් පන්දු යමින් සිටිනවා. දර්ශනීය ස්ක්වාඩ් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. බිම දිගේ පන්දු ඇදී යාමට සැලැස්සුවා. කාලය බැලීම ස්ථානගත කිරීම පවන්තගේ සුපිරි මට්ටමක මේ තරගාවලියේ ද්විත්ව ශතකලාභී පීතිකරුවා ලකුණු අතර ප්‍රවිෂ්ඨ වන ඔෆ් ස්ටම්පේ ඉවතින් වැටෙන පන්දුව කවසාක්ෂකව අතරින් තාමත්ම සාර්ථක ස්ථානගත කිරීමක් සහ සුපිරි කාලය බැලීම. අප අද දිනේ දුටු අලංකාරම ඩ්‍රයිව් පහර කියා සඳහන් කරොත් නිවැරදි. ලලිත් ඇත්තටම බොහෝ දෙනා සඳහන් කරනවා මේ වමත් පිතිකරුවන් එල්ල කරන කවර් ඩ්‍රයිව් පහර විචිත්‍රවක් වෙනවා. අලංකාර බවක් තිබෙනවා. විශේෂයෙන්ම ඩේවිඩ් ගව එංගලන්තයේ සිටිපු නායකයා ඒ වගේම ලංකාවේ කුමාර් සංගක්කාර එල්ල කරන කවර් ඩ්‍රයිව් පහර සුපිරි ගණයේ පහරවල් හැටියට තමයි සඳහන් කරන්නේ. ඔහුගේ කාලයේ මැනීම ඒ වැලමිට තිබෙන ආකාරය පාද චලනය තාමත්ම ඉහළ මට්ටමක තිබෙන ක්‍රීඩකයෙක්. එවර ඉන්සිගු පන්දුව ආරක්ෂාකාරී පාරක් එවර එම පන්දුවට එල්ල කරන්නේ. ඉතා හොඳින් තේරුම් ගත් ආකාරයක් අප දුටුවා. සමගින් තරගේ 6 වන පන්දු වාරයයි නිමව දකින්නේ. ලකුණු 17යි කඩුළු 1කට මහානාම කණ්ඩායම. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. පන්දුවර 6ක් අවසන් කරන විට මහානාම විද්‍යාලයේ සිය දෙවැනි ඉනිම ලකුණු 17 එක් කඩුවකට මේ නාලන්දා විද්‍යාලයේ ක්‍රීඩාංගණයේ මේ ක්‍රීඩා තරගයේ ක්‍රියාත්මක වන්නේ. චමෝද්ද රාජපක්ෂ ආරම්භක පන්දු යවන්නා මේ දෙවැනි ඉනිමේ දඟ පන්දු යවන්න. ගෝනට මුසු කර යොමු කරන ලද පන්දුව ඉතාමත් හොඳ පන්දුවක් චමෝද්දකින්. චමෝද්ද පන්දුවර තුනම නිලකුණු පන්දුවර හැටියට යවා තිබෙන්නේ ආරම්භක පන්දු යවන්න. විශිෂ්ටයි. ඔව් කඩුල්ලකුත් දමා ගත්තා. වෙන්න එවර පන්දුව ඇදී යනවා මිඩ්විල් කල්ප රැක ගැනීමට අවස්ථාවක් නැහැ. දුර්වල පන්දු රැකීමක් අප දකින්නේ 4 සීමාව අසල. ලකුණු 4යි. පායිනට පිටතින් වැටෙන පන්දුවට ස්ලග් ස්වීප් පහර එල්ල කරන්නේ ඩීප් මිඩ් විකට් කලාපේ. ඒ පන්දු රකින්න ක්‍රීඩකයා පන්දුව කරා පැමිණෙනවා. නමුත් ඔහුට රැක ගැනීමට හැකියාවක් ලැබෙන දුර්වල පන්දු රැකීමක්. ජිතේෂ් වාසල ඩීප් මිඩ් විකට් පන්දු රැක උස ක්‍රීඩකයෙක් නැමීම තරමක් ඒ අවස්ථාවේදී දුර්වලයි. නමුත් පැහැදිලිව රැකගත යුතු අවස්ථාවක් තමයි ඔහු අතින් ගිලිහි ගියේ. ශමෝද්දට ලබාගත් පළවෙනි ලකුණු 4 ඔබ සඳහන් කරා පමණයි නිලකුණු පන්දු වාර 3ක් යවුවා කියා. ප්‍රථම ලකුණු 4 ඔහුට ලබාගත්තේ. මෙන්න එවර චමොත්ගේ පන්දුව ඉතාමත් හොඳින් ආරක්ෂාකාරීව පන්දුව පිළිගත්තේ. පුල්ෂාන් ලකුණු 12ක් ලබාගෙන තිබෙනවා පුල්ෂාන් පන්දු 14කින්. පායිනේ නිවතර ඇදියන පන්දුව නිදැල්ල යන්නටයි ඉඩ හරින්නේ. දුර්වල පන්දුවයි බක්. පාලනයෙන් තොරව යවූ පන්දුව නිසි ඉලක්කය දක්නට ලැබුණේ නැහැ චමොද්දේ. මීට පෙර ආතු පන්දුවර තුන ඉතා හොඳින් ඔහු ක්‍රියාත්මක කළා. නිලකුණු පන්දුවර තුනක් හැටියට. ඒවර වේගය වැඩි කළා ඒ පන්දුවේ. කෙටි පන්දුවක් යොමු කරන්නේ සෑහෙන වේගය වැඩි කරමින් යවූ පන්දුවක්. පන්දු ඕවරේ අවසන් මහානාම විද්‍යාලය 21යි 1 කඩුළු. අර ඩිලේ තමයි යාවේ.
රවින්ඩ් කැඳවන්නේ පන්දු යම සඳහා මුල්වරට මේ දෙවන ඉනිමේ රවින්ඩ් සිල්වා පාදක පන්දු යවන්න කණ්ඩායමේ උපනායකයා පන්දුවර 5ක් පමණයි මුල් ඉනිමේ යවුවේ ලකුණු 14ක් ලබා දුන්නා කඩලු දවා ගැනීමට හැකියාවක් ලැබුණේ දැන් ලකුණු 21යි කඩලු එකකට රවින් එක් කඩුල්ලක් බිඳ දැමුවා ඊයේ දිනේදී. අපි රංගගේ විමසා බලමු. රවින් කඩුල්ලක් බිඳ දැමුවා ඊයේ පන්දුර 14යි ලකුණු 28කට එක කඩුල්ලක් බිඳ දැමුවා රවීන්ද්‍ර සිල්වා. බොඩලයිත් ඔබට දැනෙන්නේ නැත්තේ රනිදු සිල්වා වෙන්නේ නැති. සමාන රවින් රනිදු වෙන්නේ නැති. දෙන්නෙක් ඉන්නවා රනිදු සිල්වා සහ රවින් සිල්වා. මේ දැන් පන්දු යන්නේ පාදක පන්දු යවන්න රවීන්ද්‍ර සිල්වා. තවත් ලකුණු 3ක් පිටපසින් සිටින්නේ නාලන්දා විද්‍යාලයේ ලබාගත් ලකුණු ප්‍රමාණයට වඩා තුන් ඉරියව්වෙම කැපිපෙනෙන ක්‍රීඩකයෙක් රවීන් ගුවන්ට මුසු කරන හොඳ ෆ්ලයිට් කිරීමක් දක්නට ලැබෙනවා රවින්ගේ පන්දුවේ. දැන් ඔහු තමාගේ පන්දුවේ මේ අන්තය වෙනස් කරනවා. රයිට් ආම් රවුන්ඩ් විකට් ආකාරයට පන්දු යවන්නේ. එයත් පෙර පරිදිම තරමක් ගුවනට මුසු කරමින් යවන ලද පන්දුව. පිටිකරුවා පරීක්ෂණයට භාජනය කරනවා. ගුවන්ට මුසු කරමින් පහරකට පොළඹවන ආකාරයේ පන්දු වැයීමක් ඒ පන්දු දෙකේ අපිට දක්නට ලැබුණා. නමුත් පිටිකරුවා සුරක්ෂිතයි පුල්ෂාන්. මෙන්න එවර පාද චලනය ඉතාමත් හොඳින් තිබුණා. මෙන්න 4 සීමාවෙන් ඉවතට යදී යනවා පන්දුව. පන්දු දෙකක් හොඳින් පරීක්ෂා කරා පුල්ෂාන්. පුල්ටොස් පන්දු දෙක ඉදිරියේ ඔහු ආරක්ෂිත පහරවල් එල්ල කරේ. නමුත් මේ අවස්ථාවේ තමගේ පායින්ෙන් වැටෙන පන්දු ෆ්ලික් පහර එල්ල කරනවා. මිඩ් විකට් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් පන්දුව 4 සීමා දක්වා. ඉතාමත්ම හොඳ පහරක්. සිරුරේ සමබරතාවය හොඳින් රඳවාගෙන එල්ල කරන ලද 4 පහරක් පුල්ෂාන්ගෙන්. තවමත් රවින් නිසි ඉලක්කය හඳුනා ගන්න ආකාරයක් දක්නට ලැබෙන්නේ නැහැ. නිසි පතිතේ නැහැ. ඔහු ගුවන්ට මුසු කරනවා පන්දු. ඔව් යවුව මුල්ම පන්දුවරේ මේ අවසන් පන්දුව යොමු කිරීමට සූදානම් වන රවින්. පුල්ෂාන් හොඳ ඉනිමක් ලකුණු 16ක් ලබාගෙන පන්දු 20කින්. රවින්ගේ ප්‍රථම පන්දුවරේ අවසන් පන්දු. නැවතත් ගුවන්ට මුසු කරන්නේ. පන්දුවරේ අවසන් මහානාම විද්‍යාලයේ 26යි එක් කඩුල්ලකට. දැන් දෙවන දිනේ තේපානය සඳහා තරගය නතර වෙනවා කොළඹ නාලන්ද විද්‍යාලීය ක්‍රීඩාංගණයේ. ලකුණු 19ක් පිටුපසින් සිට ඉනිම ආරම්භ කරේ. මේ දෙවන කාල සැසය පන්දුවර 26යි පන්දු 3යි 65කට කඩලු 5යි මුල් කාල සමය සාර්ථකයි. පන්දුවර 32යි පන්දු 3යි 97කට එක් කඩුල්ලයි. ඒ නාලන්දා විද්‍යාලයේ පන්දුවර පහර දුන් කාල සමය. බලමු පන්දුවට පහර දීම ලකුණු 16ක් ලබාගත්තා පුල්ෂාන් ඉතා හොඳින් පන්දුවට පහර දෙමින් පන්දු 21කට මුහුණ දෙමින් පවන්ත ලකුණු 5ක් ලබාගෙන තිබෙනවා. ලකුණු පන්දු 16කට මුහුණ දෙමින් දැවි ගිය ක්‍රීඩකයාට ලකුණු 4ක් පමණයි ලබා ගැනීමට හැකි වූයේ සදිශාන්. මේ පන්දු යැවීම එක් කඩුල්ලක් දවාලීමට සමත් වුණා චමොද්දේව රාජපක්ෂ. පන්දුවර 4ක් යවුවා. ඔහු එක් කඩුල්ලක් දවා ගැනීමට සමත් වෙනවා. දිනෙත් සහ රවින් ඊට අමතරව පන්දුවර 3ක් සහ පන්දුවර එකක් යවුවා. ඔහුන්ට කඩුළු දවා ගැනීමේ හැකියාවක් ලැබුණේ නැහැ. ලකුණු 26යි කඩුළු එකකට. මේ දිවා ආහාරයෙන් විරාමයෙන් පසුව මේ ප්‍රථම කඩුල්ල දැවී ගිය ආකාරයේ දිවාහාරයෙන් පසුව යවන පන්දුවාරයේදී මේ ඩ්‍රයිව් පහරකින් ලකුණු 4ක් ලබා ගනිමින් ඉනම ශක්තිමත් කරමින් සිටපු ආකාරයේ නාලන්ද විද්‍යාලයේ කණ්ඩායමේ මෙන්න මේ පවන්ගේ පන්දු යැවීම
ජිතේෂ්ගේ දැවී යාම ඒ අප දුට මෙන්න මේ කඩළු මුවක් කිරීමේ වර්ධට හසු කරගනු ලැබුවා. මේ අවසන් වශයෙන් දැවී ගිය පිතිකරුවා දිනේෂ් යනුව නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම ඒ ආකාරයෙන් විද්‍යාලයේ ඉනිම ඒ ආකාරයෙන් නිමාවට පත් වුණේ. මේ සදිශාන්ගේ කඩුල්ල බිඳ වැටෙන ආකාරය මේ දකින්නේ. ඉතාමත් හොඳ උඩපන්දුවක් රැකගත්තා කළුරකින් ක්‍රීඩකයා. මේ අනතුරුව ඩීපින් ටිකට් කලාපය හරහා 4-5ක් එල්ල කරමින් ඉනිම ශක්තිමත් කරපු ආකාරය. ඒ ආකාරයෙන් දැන් දෙවන ඉනිම ක්‍රීඩා ක්‍රමෙන් සිටින්නේ මහානාම විද්‍යාලීය කණ්ඩායම. ලකුණු ලබා ගැනීමේ සටහන මේ තියෙන 4 පහරවල් 4ක් එල්ල කර තිබෙනවා මේ වන විට. ලකුණු 1 බැගින් ලබාගෙන තිබෙන්නේ අවස්ථා 2ක් පමණයි. ලකුණු 3 බැගින් අවස්ථා 3. මේ කාල සමය තුලදී මහානාම විද්‍යාලය සහ නාලන්ද විද්‍යාලය සම තත්ත්වයකයි පසු වෙන්නේ අවසාන මේ ගත වූ කාල සමය තුල. තත්ත්වය මෙසේයි. නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩාංගණයේ සිට අප විරාමයකට යොමු වෙනවා ප්‍රධාන පාලක මැදිරියට. ඉන් අනතුරුව යලිත් නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩාංගණයේ සිට ඔබ අප හමු වීමේ බලාපොරොත්තු වෙනවා. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම මුළු පවුලට සතුට සදන සිඟ අත විශිෂ්ට විශ්වාසය. ඒ සමය තමයි කුමා ජාතික කණ්ඩායම එක දිගට ටෙස්ට් තරඟ 10ක් ජයග්‍රහණය කරන්නේ. ඉතාමත් ස්වර්ණමය අවධියක් අපේ ක්‍රිකට් ක්‍රීඩාවේ. ඔව් මම ස්වර්ණමය අවධියක්. ඉතාම විශිෂ්ට ක්‍රීඩකයන් හිටියා. පරිණත වූ ක්‍රීඩකයන් චමින්ද වාස් මම හිතන්නේ මුරලීධරන් හන්දා අපි වැඩි වාසි ගැන කතා කරන්නේ නැහැ. ලෝකෙම ගත්තාම චමින්ද වාස් කියන්නේ ඉතාම විශිෂ්ටතම පන්දු යවන්නන් අතරින් එක්කෙනෙක්. ඒ වගේම සනත් ජයසූරියගේ නායකත්වයට තමයි අපි ටෙස්ට් මැච් 9ක් දුක එක දිගට ජයග්‍රහණය කරා. ජාත්‍යන්තරයේත් අපේ රටේ දෙකේම අපි සියලු අතින් පන්දු යවන්නන් පන්දු රකින්නන් පිතිකරුවන් හැටියට අපි විශේෂ කණ්ඩායමක් තිබ්බා. ඉතින් අපි ක්‍රීඩක හැටියට විශේෂ ස්තුතිවන්ත වෙනවා. මොකද කවුරු හරි මම අසාර්ථක වුණොත් මම දන්නවා කවුරු හරි තව එක්කෙනෙක් හැම වෙලාවෙම ලකුණු ලබලා අපි තැනකට යනවා කියන එක. මම අනිත් එක විශේෂයෙන් මුත්තයි මුරලීධරන් මතක් කරන්න ඕනේ හැම වෙලාවෙම. මොකද මුත්තයි මුරලීධරන් තමයි ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන් සහ කනිෂ්ඨ ක්‍රීඩකයන් ලාබාල ක්‍රීඩකයන් හැම වෙලාවෙම එකතු කරලා එක සංයෝගයකින් එක කණ්ඩායමක් හැටියට එකතු කරන්න සෑහෙන මහන්සි වෙන පුද්ගලයෙක් තමයි මුත්තයි මුරලීධරන්. මුරලි හැම වෙලාවෙම ඉඳගන්නේ කණ්ඩායමේ ලාබාලම ක්‍රීඩකයන් එක්ක. හැම වෙලාවෙම අපිත් එක්ක තමයි කතා කර විහිළු කර බනින්නේ ඕන එකක් කරන්නේ අපිත් එක්ක. ඉතින් ඒ සම්බන්ධතාවය මෙතරම් ලෝකය පිළිගත්ත විශිෂ්ට ක්‍රීඩකයෙක් මේ අපිත් එක්ක ඉඳගෙන අපිත් එක්ක කනවා බොනවා කතා කරනවා කියන එක මම හිතන්නේ ලාබාල ක්‍රීඩකයන් ලොකු හයියක්. ඉතින් දැන් සනත් ජයසූරිය මාව නැතපත් වූ ඒ සියලු දෙනාම අපිට වඩා හුඟක් ඉස්සරහින් හිටියේ. ඉතින් මේ සංයෝගයේ හරියමං විදියට සම්බරතාවයක් මුල්ුනේ හැම වෙලාවෙම මුල්ුදේ. මට මතකයි අපි හෝටලයකට ගියාම මුරලි හැම වෙලාවෙම පොඩි අය ඉස්සලා කෝල් කරලා කියන මම කන්න යනවා උගලන්ට මොන හරි ඕනනම් කියන්න මම ආයි ගේන්නම් කියලා. ඒතකොට කට්ටිය ලාබාල කට්ටිය එළියට යන්න බයයි නම් තමන්ගේ පළවෙනි ටුවර් එක නම් තාම කියන්නේ ඒගොල්ලන් තාම කට්ටියව දැන අඳුරගෙන හිටියේ නැත්නම් ඉතින් මුරලි ගිහිල්ලා ගේනවා. කෑම ගෙනහල්ලා හැම කාමරේටම කෝල් කරලා කියන මම ඔයගොල්ලන්ට කෑම ගෙනාව එන්න ඇවිල්ලා අරන් යන්නේ කියලා. ඉතින් ඒ පොඩි දේවල් වලින් මම හිතන්නේ විශාල සේවයක් කර අපේ කණ්ඩායමේ එකමුතුවට මුරලි. ඉතින් මං වාසනාවකට මට හිටියා ඊටම හොඳ යාළුවෝ මහේල ජයවර්ධන, තිලාන් සමරවීර, මුරලි ඒ සියලු දෙනාගේම ආభాෂයෙන් මම සෑහෙන දේවල් ඉගෙන ගත්තා. සමහර දේවල් අප
අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. නායකයෙක්ට මුලින්ම අසුරවන්න අමාරුද? ඔබට ඔහුගේ අමතකම නොවන සිද්ධිය මොකක්ද ගැනවුවේ? නෑ මම හිතන්නේ අසුරවන්න අමාරු නෑ පොඩ්ඩක්වත්. ඔහු හැම වෙලාවෙම මම හිතන්නේ ඔහු ඇත්තටම අපේ රටේ නායකත්වය ගන්න තිබ්බ ක්‍රීඩකයෙක්. නමුත් ඔහුම කිව්වා එපා කියලා. මම හිතන්නේ මුරලිත් එක්ක හුඟක් අමතක නොවන සිද්ධි හුඟක් තියෙනවා. මම පටන් ගත්ත දවසේ තමයි විශේෂ දෙයක් කියන්න ඕනේ මුරලිදරන්ගේ ඒ පෞරුෂය ගැන. මම නායකත්වයේ දරද්දී ඉන්දියානු සංචාරයේදී මේ ඔහුට කඩු 8ක් ගන්න තිබ්බා 800 කඩු 800 ලබා ගන්න. ඉතින් ඒ කාලේ මුරලිදරන්ට හුඟක් ආබාධ තිබ්බා ඇඟේ. ඉතින් ඔහු සමහර තරඟාවලට පෙනී ඉන්න සමහර වෙලාවට එන්නේ නැහැ. ඔහු හැම වෙලාවෙම බැලුවේ 100%ක් ශාරීරික සෞඛ්‍යය තියෙද්දි තමයි ගහන්නේ. මොකද ඔහු හිතුවා ඒක නැත්තම් කණ්ඩායමට අසාධාරණයක් කියලා. ඉතින් අපි තේරුම් කමිටුවයි මායි එකතු වෙලා මේ තරඟාවලිය ගැන කතා කරලා අපි එන්න කිව්වා මුරලිට හමුවකට. ඒ ඇවිල්ලා අපි කිව්වා කඩු 8ක් ගන්න තියෙනවා. ටෙස්ට් මැච් 3ක් තියෙනවා. පළවෙනි එක ගහලා විතරක් අයින් වෙන්න එපා. බැරි වෙලා තව කඩු 8 ගත්තේ නැත්තම් මොනවද කරන්නේ අපරාධ නේද? ඉතින් ඔයා පළවෙනි එක ගහලවට දෙවෙනි එක ගහන්න අමාරුයි නම් තුන්වෙනි තරඟයට හරි සහභාගී වෙන්න. නැත්නම් ඊට පස්සේ තරඟවලයකට හරි එන්න. මුරලි අපි දිහා බලලා එක දෙයයි කිව්වේ. මුරලි කිව්වා මට එහෙම තරඟවලයක් එක දිගට ගහන්න බෑ. කණ්ඩායමලත් කරන අසාධාරණයි ක්‍රීඩකයන්ට අසාධාරණයි. මම තෝරලා බේරලා ඕනේ මැච් එක විතරක් ගැහුවොත් මගේ මේ විකට් 800 ගන්න. මුරලි කිව්වා මට ඕනේ එක මැච් එකයි. පළවෙනි මැච් එක ගාල්ලේ. මට ඕක දෙන්න මම විකට් 8ක් මම අරන් දෙන්න. මොකද මම දන්නවා මම විකට් 8ක් ගත්තොත් 800 විතරක් නෙවෙයි මැච් එකක් දෙනවා. ඒකන්ද එතනින් එහාට මට ආයි මැච් එපා. මම මේක ගත්තේ නැත්තම් ගත්තේ නැහැ කිව්වා. ඉතින් මම හිතන්නේ ඒක විශේෂ මම හිතන්නේ පාඩමක්. මට විතරක් නෙවෙයි. මේ ක්‍රිකට් ක්ෂේත්‍රයේ ඉන්න ඕනෑම කෙනෙක්ට අභියෝගයක් බාරගන්නේ කොහොමද? ආත්ම විශ්වාසය කොහොමද? තමන්ගේ හැකියාව ගැන කොතරම් විශ්වාසයක් තියනවද කියලා. ඒ වගේම තමන් ගන්න තීරණයක් හැම වෙලාවම ආත්මාර්ථකාමී වෙන්නේ නැතුව ක්‍රිකට් ක්‍රීඩාවත් කණ්ඩායමත් තරඟාවලියත් සියලු දේම ගැන හිතලා ගත්ත තීරණයක් හැටියට මම ඒක දකිනවා. ඉතින් මේක තමයි විශේෂිතම අවස්ථාවක්. මුරලිදරන් කොයි වගේ පුද්ගලයෙක්ද කියන එක මම හිතන්නේ ඉතාමත් මම ගාක් ඇඩ්මයර් කරන පුද්ගලයෙක්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ විශේෂ භාගයක් එවැනි ක්‍රීඩකයෙක් එක්ක ක්‍රිකට් ක්‍රීඩාවේ යෙදෙන්න හම්බුණා. ඒ වගේම 800 වෙන කඩුල්ල ගද්දි මම ඒ නායකත්වයේ දරපු එක. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. කොහොමයි වගේම ඔබ 2015 වසරේ සමුගත්තට ක්‍රීඩාවෙන් ඔබ පළමු පෙළ ක්‍රීඩා කරනවා. සරේ කණ්ඩායම සමග ඉතාමත් සාර්ථක
කාල පරිච්ඡේදයක් ඔබ ගත කරනවා 2016 2017 වර්ෂවල විශේෂයෙන්ම 2017 වර්ෂය ඉතාමත් සාර්ථක එකක් ඔබට. ඔබට හිතුන්නේ නැද්ද ඒ අවධියේදී සමහරක් වෙලාවට තව අවුරුද්දක් දෙකක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩා කරා නම් හොඳයි කියලා? මම හිතන්නේ මම හිතන්නේ ඇත්තටම මම ගියේ මාස 6ක් පරක්කු වැඩි. මම හිතනවා නම්. මොකද මම ඇත්තම ඉස්සෙල්ලාම සැලසුම් කරන් හිටියේ නවසීලන්තේ ටෙස්ට් තරගයෙන් පස්සේ මම සමුගන්නම් කියලා. ඇත්තට මම හිටියේ පාකිස්තාන් සංචාරයෙන් සමුගන්න. ඉතින් මම ඒ තීරණය ගන්න ලෑස්ති වෙලා ඉඳද්දී මහේල ජයවර්ධන කතා කරලා කිව්වා මහේල සමුගන්නවා කියලා. ඉතින් මට එතකොට මම මයිට කිව්වා මමත් හිටියේ මෙහෙම කරන්න තමයි. හැබැයි ඒතර මම හිතුවා මේ අවස්ථාවෙන් වෙලාව මහේලට ඒ ප්‍රමුඛත්වය දෙන්න ඕනේ. ඉතින් ඔහු සමුගත්ත SSC ක්‍රීඩාංගණයේදී ඉතින් මම මතකයි මමත් දෙවෙනි නිමසෙල්ලම් කරලා මමත් බැට් එක පොඩ්ඩක් ක්‍රවුඩ් එකට පෙන්නලා ගියා. මොකද ඊළඟ තරඟාවලියදී තිබ්බේ නවසීලන්තේ ඒක ගහලා මම අයින් වෙන්න හිටියේ 2015 ලෝකුසර ගහලා එහෙම අයින් වෙලා ඔක්කොම මෙහෙම කරන තමයි හිටියේ. නමුත් තේරුම් කමිටුව කතා කරලා මගෙන් කරපු ඉල්ලීමකට මම කිව්වා මට තව අවුරුද්දක් දෙකක් ගහන්න බෑ. මට තව තරඟාවලි දෙකක් ගහන්න පුළුවන් නවසීලන්තෙන් පස්සේ මේ. Taman ඕගොල්ලන්ට එහෙම වැඩක් වෙයි කියලා වැදගත්කමක් තියෙනවා නම් මම ඒ තරඟාවලි දෙක ගහන්න එහෙමනම් විතරක් මම සෙල්ලම් කරන්නම්. නැත්නම් ඇත්තටම මම ඉන්නේ මේ තරඟාවලින් පස්සේ විශ්‍රාමයන් කියලා මම ලියුමක් දීලා තිබ්බේ. ඉතින් ඔවුන් කිව්වා නෑ මේ ටෙස්ට් මැච් හතරක් තව ගහන්නය කියලා. ඉතින් මම දුන්න වචනේ තමයි මම පාකිස්තාන් සංචාරයත් ඒ වගේම ඉන්දියානු සංචාරයත් මැච් දෙක ගහලා අයින් වුණේ. මම ඇත්තටම හිතන අපරාධයේ තරඟාවල් දෙක ගිහුවේ මට නවසීලන්තෙන්ම යන්න තිබ්බා කියලා. මොකද Taman හිතන හැම වෙලාවම මම මේ තීරණය ගත්තේ කිසිම මේ පසුතැවිල්ලකින් හෝ තරහකින් නෙවෙයි. මම හරියට හිතලා බලලා මම දැනගත්ත ඒක තමයි හරි කාලේ. දැන් අපි සමහරවිට හිතන අයියෝ ක්‍රීඩකයන් 3-4 දිනක් එකට රිටයර් වුණා නේද? නෑ අපේ ක්‍රීඩකයන්ට ඕනෑ තරම් හැකියාවක් තියෙනවා. ටැලන්ට් එකක් තියෙනවා අපේ අඩුව පුරවන්න. නමුත් මගේ වගකීම තියෙන්නේ අපේ පළමු පෙළ ක්‍රීඩා සමාජ අපේ ෆස්ට් ක්ලාස් තරඟාවලියේ තියෙන දුර්වලතා මගේ කරට මට ගන්න බෑ. මට කරන්න පුළුවන් මගේ සේවය උපරිම කළා හරියමං කාලේ කණ්ඩායමෙන් යන එක. ඊට පස්සේ කට්ටියට වගකීමක් තියෙනවා උන්ගේ දස්කම් තුලින් ඒ අඩුව පුරවන්න විතරක් නෙවෙයි මගේ දස්කම් අභ්‍යවහා යන්න උන්ට ඒ වගකීමක් තියෙනවා උන්ට හැකියාවක් තියෙනවා. මම අද ක්‍රීඩා කරන ක්‍රීඩකයන් දිහා බැලුවාම ඔවුන්ගේ වයසදී මට තරම් හැකියාවක් තිබ්බේ නැහැ. ඔවුන් විශේෂිත වූ ක්‍රීඩකයන්. නමුත් අපේ තරඟාවලියේ පළමු පෙළ විශේෂයෙන් තියෙන දුර්වලතා නිසා උන්ට මේ තත්ත්වයට එන්න කල් යනවා. ඉතින් එහෙම බැලුවාම මම හිතන්නේ තව ඉස්සරහට ගහන්න පුළුවන්ද බැරිද කියන ඒ ප්‍රශ්නයට වඩා මම හිතන්නේ වැදගත් වෙන්නේ Taman ඒ අවුරුදු දෙක ක්‍රීඩා කිරීමෙන් කණ්ඩායමේ වැඩක් තියනවද කියන එක. මොකද කවදා හරි Taman නවතින්න එපායි. ඉතින් එහෙම බලලා තමයි මම ඒ සියලු දේම බලලා තමයි තීරණය ගත්තේ. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුමදන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම
නාම සෙනෙහ බෙදන නාම ඒ සිංහ නම මුළු පවුලට සතුට සදන සිඟ අති විශිෂ්ට විශ්වාසය. Welcome back. We are bringing you the live coverage of Nalanda versus Mahanama here at Nalanda College Grounds. Nalanda College, resuming from the overnight score of 78-5, ended up scoring 194, earning a first innings win. And Mahanama College at the moment, for the loss of 1 wicket, are at 26 with a lead of 7 runs. Skipper Pawanta Veerasinghe is unbeaten. He is the wicket taker, Chamodya Rajapaksa, bowling to the skipper of Mahanama College, double centurion, Pawanta Veerasinghe. His non-striker, opening batsman. Pulshan Rohana. Bowled 3 maidens on the trot, Chamodya Rajapaksa, before being hit for a boundary in his last over before tea. So as he begins, I say a very good evening to Ranjika. Good evening, Adil. It's time to get some batting practice for Mahanama College in this third and final session. They will surely look to bat through the session, get some much important time in the middle as Chamodya starts off with a wide delivery, missed by the keeper as well, runs down for a double. Yes, as you said, Mahanama will be looking for some batting practice with the game already gone. But at the same time, Nalanda will be looking for some quick wickets and be eyeing that outside chance of winning this game outright, which is highly unlikely at the moment, but still they have an outside chance. You never know, when you pick some quick wickets, you will be in the game. It will have to be a special bowling effort if they are to make a comeback into this game and win the game by outright, but pretty sure they are very happy with how they fought back today, especially as Pawanta flicks that towards the square leg region, only a single. Yes, as you said, they fought back really hard. Now all credit should go to that brilliant partnership between Mahima Veerakon and Moksha Sankalpa, which saved them, which rescued them from a disgraceful defeat at home. This time put away by Pulshan, taking over the spinner. Easy time this time, no spin, just getting to the pitch of the ball and lifting it over the infield. Not the ideal start for Chamodya right after the break. Started off with a loosener and now being hit away for a boundary. A good comeback by Chamodya. Time on the back foot, pushes it straight to extra cover, no single there. 9 overs gone, Mahanama 33 for 1.
So we have a change of bowling. It's Jitesh Vasala. Right arm medium fast. So Jitesh starts off with 2 slips and a gully. He's bowling to the in-form Pawanta Veerasinghe, who is fresh after a good performance for CCC in their opening first class game this club season. It's punched firmly, no single there. Had to rush back in. Good bit of covering up there as well from the Nalanda fielders. There was a slight hesitation in running between, but eventually Pawanta was safe. Jitesh was the most successful bowler in the first innings, taking 4 wickets, both with the new ball and the old ball. Is very valuable. Bowled a really long spell. They managed to keep the tempo up and always kept the batsman at bay. Behind to add a few more wickets to his tally in this second innings. Once again, making the batsman play on the back foot. Don't know whether it's the ideal length in this wicket. I prefer if he can bowl more full to utilize the 2 slip fielders placed for him. That's what he did in the first innings. Was bowling really full, sending the ball away from the left-handers. Seems to be struggling to get his length right in this second innings. Once again, dropping shot. Easily defended by Pawanta. Tall batsman. Is it's all about just playing the remaining overs for Mahanama at the moment. Just trying and getting some batting practice, and they've got more batting to come. Pawan Ratnayaka, Vinuka Rubasinghe, all promising batsmen. Pawanta will be disappointed as captain, not managing to finish off what they started yesterday. Got those early 5 wickets, got the top order back into the hut, but failed to finish things off today morning. The bowling effort was well below par from the Mahanamians. And a much better length by Jitesh. Much more fuller than the previous deliveries which he bowled. And also I think the tactics used by Mahanama today in the first session, and especially during that partnership between Moksha and Mahima, were not the best. They weren't attacking much. They could have used their spin more wisely
with the wicket suiting them. And was that an edge? I think that was an edge dropped by, rather dropped. It was a good effort, but couldn't hang on to it, Vihanga. And that's the end of over number 10. 37 for 1, Mahanama College. Take a look at that final delivery once again. A drop chance. It's a tough one. It was wide. Held the edge. But the keeper was little too late to react to it. The ball hitting the fingertips and running away for a boundary. That was a definite drop. He could have done way better than that. He is expected to catch that this level. A touch late, and that cost you a big wicket, and that of Pawant Veerasinghe. So let off, and Pawant should capitalize on this drop chance. Make sure he had some quality batting time out there and get some runs as well. Poojan looking very confident out there. The more aggressive of the two, 20 off 26 deliveries. Comes down once again, but this time a bit too full for his liking. Couldn't get under the ball. Talking about quality batting time and runs, the race for reaching 1000 runs has begun, and Mudita Premadasa became the first batsman to reach 1000 runs last week, as he scored 183 in the first innings and a half century in the second innings against DS Nalanda College. It's just the first player. We'll definitely see more players reaching the 1000 run mark this season. There are so many contenders. Mudita Lakshan of DS and Pawant Veerasinghe batting here. Pawan Ratnayaka all eyeing that, and Avishka Pereira, Nalanda College skipper. Dunit Jayatunga all eyeing that magical 4-figure mark. That's dot to end the over. 11 gone. Mahanama 37 for 1. මේ ගෙදර ඉන්න අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංග රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංග රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. Will be Jitesh to continue. 4 off that last delivery, which edged past the wicket keeper. Lucky for Pawant Veerasinghe in that occasion. Will straight away stick to around the wicket. The left-hander. That's once again missing the outside edge by a whisker. So Jitesh Vasala is persisting with that just short length. This time beating Pawant Veerasinghe. So they have kept that extra cover region vacant, tempting Pawant to drive through that region.
There you go. He bisects that gap exactly and gets a boundary. Just as I said about that gap, he times the ball perfectly and bisects the gap beautifully. A more conventional confident stroke in this occasion, getting a boundary in front of the stumps. Earlier it was the edge that got him the boundary, but this time more confident, more authority in that stroke. That shot, he hits hard. The top edge, which will run over. That is not timed as perfectly as we would have liked, but the ball wins the chase. And another boundary, back-to-back boundaries for Pavantha. This time dropped short after that flashing drive. Jitesh Vasalar shortened his length and was punished rather deservingly for a poor delivery. Look what a good shot can make the bowler do. A very good shot through the vacant area on the off, and straight away the bowler drops the ball short, allowing Pavantha Veerasinghe free his arms. As you said, it was not the best timed shot, but still it gave him a 4. That makes Avishka Pereira change the field as well. Deep cover in place and deep square leg as well. A bit more cover for Jitesh. Much better delivery after being hit for 2 boundaries. So the lead now for Mahanama is 26. I don't think it will matter much for them. It's just about batting through the remaining 1.5 or so hours. Leaves it this time outside the off stump. There was width on offer, but it was on good length, so Pavantha was smart enough to let it go. Also with the sweeper fielder placed this time, Pavantha opted not to go at it. That slashed hard, but there is cover, so only a single for Pavantha. That ends the over. 9 runs off. Mahanama 45 for 1. Samodya will continue. 1 for 9 of his 6 overs, 3 maidens on the trot for him. Nalanda opting to open with the spinner. He bowled really well. The 3 maidens on the trot and a wicket. Now it seems like Pavantha and Pulshan, the 2 left-handers, have settled in. They also tried their leg spinner Ravin De Silva from the other end, but was not as much as threatening as Chamodya.
think he needs the ball to be bit more older than this. He is more of a limited overs bowler. Ravin De Silva represented Sri Lanka under 19 in few youth ODIs. Is a good contender to be part of the Sri Lankan contingent to the 2022 under 19 World Cup in West Indies. So the batting card, Sadishan missing out for a 4. Pulshan and Pawanda both unbeaten on 22. Long batting card for Mahanama College. It's tossed up on the leg stump, prodded straight to mid wicket. The ladies up 28 now. That's snatched away for a single. Pulshan batting watchfully, and Chamod they also not giving width to Pulshan, or he has shortened the length as well, not allowing Pulshan to get under it. Once again, bowling tight lines. Chamodya, not much turn as his Mahanama counterpart Achinta Supun got on this wicket from the same end, but still he's able to beat the batsman just like that quite regularly with minimum turn. Only 2 runs off this over, and it will remain at that. 13 gone, Mahanama 48 for 1. Parents of the players have come to watch from both sides. Not a big support, but parents and families will always be there to watch their kids do well. It's a long season, and most of the players spend less time at home during the season. So it's quite normal. The parents want to come to the grounds and witness how their kids play. It's tough this season. The school's cricket season goes on for 2 terms. Firm push there from Pulshan, well behind that delivery. He also has deep cover in place. So Avishkar not wanting to see Mahanama College just letting loose, trying to defend as well. Swing It was and a there to be miss. hit, but unfortunately couldn't find the connection. Swing and a miss, as I said before. Pulshan was not up to the task on that occasion. Was trying to play it over the point fielder.
Once again played straight to the mid-off fielder. It was up in the air for a while. Looks like stays a bit on the pitch before arriving to the batsman. So it's pretty hard to time the ball, especially down the ground. You can see almost popping it straight to mid-off. So it will be interesting to see what Pulshan will do in this delivery after 2 fall strokes. Well left by Pulshan. Called wide by the umpire. Way too high in that occasion. No trouble whatsoever for Pulshan as well. Easy decision at the end. 4th extra of the innings. The first innings he had the issue of overstepping, but thus far we haven't seen much. Let's hit straight to extra cover. So good tight over this, apart from the wide, not conceding any run off the bat. But still Pulshan had the chance to put away the second delivery, which was short and wide, and also even the last delivery he could have picked up a single if he had placed it better. It's seems like he's struggling a bit with the wicket slowing down. Once again another dot, sticking to his short of a length delivery is Ditesh, not looking for swing, not trying to pitch the ball right up to the batsman. 41 runs added by these two players of just 69 deliveries, so it's good going for Mahanama College. This time he connects and finds the fielder again. Just a single. That's the end of over number 14. Mahanama College 50 for the loss of 1 wicket. உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. Up for Mahanama College for the loss of just 1 wicket. 14th over of this second innings. Nalanda College edging over Mahanama with the first innings victory. They will be on top of Group C in the league. Definitely what they would have wanted from this match. And that's a big advantage going forward in the tournament. They'll be facing a 4th ranked team from another group. It's always better to face a lesser ranked team in the knockouts. Nalanda were knocked out in the quarterfinals last season by the eventual runners-up, St. Thomas's. That was the semi-finals. As we speak, Pulshan forces that through the offside for a boundary. Welcome boundary. They were popped down for quite some time. This time pulling it short, Chamodya, and punched rightfully. Easy pickings for the left-hander.
So after a quiet passage of play, Pulshan gets some runs thanks to that short delivery by Chamodya. Once again bowling on tight lines, Chamodya. That is where he should be consistent on. Just make sure that you are within the stumps and up to the batsman as well. The pitch is just too slow to be bowling short deliveries. Once again, it was short, but the angle taking the ball away from the left-hander. So good variation shown there by Chamodya. There you go. This has been the feature of his bowling. Not much turn, but the angles he create have been able to beat the left-handers and also right-handers. Smart bowler Chamodya Rajapaksa, and he ends over number 15 for Nalanda. Mahanama 54 for the loss of 1 wicket. මේ ගෙදර ඉන්න අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. මහානාම විද්‍යාලයේ ලකුණු 54යි කඩුවලකට පන්දුවර 15ක් අවසන් කරන හොඳ සබඳතාවයක් මේ පිටිකරුවන් දෙදෙනා ලකුණු 8 සිට ගොඩනගා තිබෙනවා. දිනෙත් සමරවීර කැඳවා තිබෙනවා පන්දු යැවීමේ කාර්යස. මේ දක්වා පන්දුවර 3යි ලකුණු 16ක් ලබාගෙන තිබෙනවා. නායක ආවිෂ්ක පෙරේරා සෑහෙන උපදෙස් ප්‍රමාණයක් ලබා දෙන ආකාරය වගේම පන්දු පිටිය සකස් කරන ආකාරය ශ්‍රීප් ක්‍රීඩකීන් දෙදෙනෙක් වයිඩ් ගලි බැක්වර්ඩ් පොයින්ට් එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් මිඩ් විකට් පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙනවා. ඊට අමතරව ඩීප් එක්ස්ට්‍රා කවර්හි පන්දු රකින්නෙක් යොමු කර තිබෙනවා. වමත් වේග පන්දු යවන විට තාමත්ම දාර්ශනීය පහරක් එල්ල කරනවා. ඊටාමත්ම මැනවින් පන්දුව ස්ථානගත කරමින් ලකුණු 4ක් අත් කර ගන්නවා පවන්ත වීරසිංහ. අතරම ජාලියේ පහරේ තිබිච්ච විශේෂත්වය තමයි මම දැක්ක ආකාරයට ඔහුගේ කල්යල් බැලීම. ඒ වගේම ඔහු ඕනට වඩා වේගින් පහරට එල්ල කරන්න උත්සාහයක් දරන්නේ නැහැ. ඔහු පිත්තේ පූර්ණ මුහුණතර පන්දුව ලබා ගැනීමත් ඒ වගේම ස්ථානගත කිරීමත් තමයි පහරේ තිබිච්ච විශේෂත්වය. ඊටමත් දර්ශනීයයි. ඒ වගේම හොඳ විශ්වාසයකින් එල්ල කරන ලද පහරක්. එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් අතරින් පන්දුව යොමු කරන්නේ. හොඳින් පිළිගන්නවා දිනෙත් දෙවනවර කැඳවීමේදී මුල්ම පන්දුවට 4 පහරකින් සංග්‍රහ කරා පවන්ත වීරසිංහ. වමත් පිටිකරුවන් දෙදෙනෙක්. දැන් මේ පිටිකරුවන් දෙදෙනා අතර ලකුණු 50ක සබඳතාවයක් ගොඩනැගී තිබෙනවා. ලකුණු 8 දී මුල්ම විකට්ටුව බිඳ වැටුනේ. ඒ වගේ මම හිතන්නේ උන්ට අර පළමු ඉනිමේදී උන්ට හොඳ විශ්වාසයකින් තමන්ගේ ක්‍රීඩාංගණයේ ක්‍රීඩා කිරීමට අවස්ථාව නොලැබීමේ ප්‍රතිඵල මම හිතන්නේ දැන් දෙවෙනි ඉනිමේ වදවත් ඔවුන්ගේ දස්කම් ඉදිරිපත් කළ යුතුයි කියන ඒ විශ්වාසයෙන් ඔවුන් ක්‍රීඩා කරන ආකාරය. මොකද ඒ ක්‍රීඩකයන් දෙදෙනාම පුල්ෂාන් 28යි පවන්ත 24යි. මම හිතන්නේ මහානාම පිටිකරුවන් මේ තන තීරුව ඉතාමත් හොඳින්ම පිටිකරුවන්ට යෝග්‍ය තන තීරුවක් හැටියට උන් දැක්ක මුලින්. ඉතින් ඔවුන්ට හරි හැටි ප්‍රයෝජනයක් ගැනීමට නොහැකි වීමේ ප්‍රතිඵල තමයි අප දුටුවේ ප්‍රථම ඉනිමේදී. ඉතින් නමුත් දැන් මම හිතන්නේ ඔවුන් හොඳ විශ්වාසයකින් පන්දුවට පහර දෙන්න උත්සාහයක් දරනවා. දෙදෙනාම වමත් පිටිකරුවන් පුල්ෂාන් ආරම්භක පිටිකරුවා පවන්ත නොම්බර 3 පිටිකරුවා. සාමාන්‍ය කණ්ඩායමක නොම්බර 3 පිටිකරුවා තමයි හොඳම පිටිකරුවා හැටියට තම කණ්ඩායමේ නැංගුරම හැටියට දකින්නේ. ඉතින් පවන්ත ඒ කාර්යය මේ තරඟාවලිය පුරාවට සිදු කරන නමුත් මුල් ඉනිමේදී ඔහු අසාර්ථක වුණා. ඒ වගේම දැන් මේ තන තීරුවේ පන්දුවේ හැසිරෙන ආකාරය අපි කල්පනා කරත් මම හිතන්නේ පන්දු යවන්නන්ට කිසිම සහයක් ලබා දෙන ආකාරයක් නම් පෙන්눔 කරන්නේත් නැහැ. විශේෂයෙන් පන්දුවේ තියෙන ඝනභාවය ඒ වගේම පන්දුවේ තියෙන පැහැයෙන් යම් ප්‍රමාණයක බෙග පන්දුවන්නන් උපයෝගී කරගෙන යම් දෙයක් කරොත් මිසක එසේ නැත්නම් පිටිකරුවන්ට මම හිතනවා ඉතාමත් හොඳින් පන්දුව ඇදිනවා ඉතාමත් යෝග්‍ය ආකාරයකින් පහසුවෙන් පන්දුවල පහර දිය හැකියි. නැවතත් ඉලක්කයේ තරම් හොඳ නෑ. ඔෆ් ස්ටම්ප් එකේ සෑහෙන ඉවතින් පන්දුවේ වයිඩ් පන්දුවක් හැටියට සංඥා කරනවා.
දුර්වල පන්දු යැවීමක් නිසි ඉලක්කය දක්නට ලැබුණේ නැහැ දිනෙත්ගේම පන්දුවේ. සෑහෙන දුර්වලයි. මම හිතනවා මීට වඩා මම හිතනවා ඔව් සමහර විට උපයෝගී කරගන්න උත්සාහයක් දරුවා දන්නේ නැත්නම් පිටිකරුවාට පොඩක් මදක් ඉවතින් පන්දු යොමු කරලා පිටිකරුවා ඩ්‍රයිව් පහරකට යොමු කරමු බලාපොරොත්තු වෙන්නේ. නමුත් ඔහු හිතුවට වඩා වෙනස් ආකාරයකින් නමුත් මේ පන්දුවේ නම් සෑහෙන හොඳ සාර්ථක ඉලක්කයක් තිබුණා. ඔව් ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් සහ ගලී ක්‍රීඩකයෙක් යොදවාගෙන මිට අමතරව කව පොයින්ට් හි පන්දුරා කෙනෙක් යොදවාගෙන තමයි අවුට් පන්දු යොමු කිරීමට උත්සාහ කරන්නේ ඔෆ් ස්ටම්ප් එකට ඉවතින්. අපි කතා කළා නම්බර 3 පිටිකරුවා පිළිබඳව. ඒ පවන්ත ඒ වගේම ජාත්‍යන්තර ක්‍රිකට් ශ්‍රේෂ්ඨ ශ්‍රී ලංකාව නියෝජනය කළ නම්බර 3 පිටිකරුවා අතරේ නාලන්දයෙන් බිහි වූ අසංක ගුරුසිංහ නැංගුරම හැටියට අපි බොහෝ දෙනා හැඳින්වුවේ. විශේෂයෙන්ම ඔහු වීල්ස් ලෝකුසලානි දිනාගනිද්දී ඔහුගෙන් ඉටු මෙහෙය අසංක ගුරුසිංහගේ විශාල සේවයක්. පන්දුවරේ අවසන් මහානාම විද්‍යාලයේ 59යි 1 කඩුල්ලකට. මහානාම විද්‍යාලයේ සියව දෙවනිදිම 59 1 කඩුල්ලකට අපි කතා කරා ගුරුසිංහ පිළිබඳව. මම එතෙන්ට ආවි ප්‍රියන්ත මහානාම ක්‍රීඩා කරන කාලේ ගුරුසිංහ ක්‍රීඩා කරන කාලේ ඒ වගේම මහේල ධර්මසේන ක්‍රීඩා කරන කාලේ පාසල් ක්‍රීඩා කරන විටම බොහෝ දෙනා සඳහන් කළා මේ ක්‍රීඩකයන් අනාගත ශ්‍රී ලංකා ක්‍රීඩකයන් හැටියට. ඔව් ඇත්තටම මම හිතනවා ඒ කාලේ වයස අවුරුදු 14න් 15 ඊට පස්සේ එනවා අවුරුදු 15න් 15 කියලා. මම ඒ කාලෙදිම ක්‍රීඩකයෙක්ව අඳුනා ගැනීම හැකියාවන් තිබ්බ ලොකු දිගු ගමනක් වුන් යාවි කියන එක ක්‍රිකට් ජීවිතේ. ඉතින් අත්‍තරම මේ කාලේ ඒ දේවල් ඒ විදිහටම සිදු වුණා. වර්තමානයේ පාසල් ක්‍රිකට් ක්‍රීඩාව තුළ අපිට ඒ ආකාරයේ සුවිශේෂී ක්‍රීඩකයන් දැක ගැනීම තරමක් අසීරුයි. එක් ලකුණක් ඒ අවස්ථාවේ අත් කර ගන්නවා. නමුත් ඒ කාල සමයේ විශේෂයෙන්ම මුල්ම ටෙස්ට් තරගයේ ක්‍රීඩා කරන අර්ජුන පාසල් ක්‍රීඩකයෙක් හැටියට තමයි ටෙස්ට් කණ්ඩායම නියෝජනය කළේ. මම කල්පනා කරේ තරමක් කියනකට වඩා අපිට නෑ වගේමයි පේන්නේ. ඒ පමණ දුරට මම හිතනවා සෑහෙන වෙනසක් අපි දකිනවා ඒ කාලේ සහ මේ වර්තමානයේ ක්‍රිකට් අතර. මම හිතනවා ඒක සමහර විට මේ ක්‍රිකට් ක්‍රීඩකයන්ට තියෙන අවස්ථාවන් වල වැඩිකමද එහෙම නැත්නම් උන්ට ක්‍රිකට් වැඩිද කියලා හිතෙනවා. කිසනුත් වර්තමානයේ වෙන විට මේ කණ්ඩායම් දෙකේ විශේෂයෙන් චමින්දු විජේසිංහ නාලන්ද එහු වයස අවුරුදු 19න් 15 යෝන් ලෝක කුසලාන කණ්ඩායම නියෝජනය කරනවා. ඒ වගේම මහානාමයේ සොනාල් දිනුෂ ඔහුත් වයස අවුරුදු 19න් 15 කණ්ඩායම ලෝක කුසලාන කණ්ඩායම නියෝජනය කරනවා. ඉතින් ඒ නිසා අන්නේ වෙනි ක්‍රීඩකයන් රැකබලා ගැනීම සහ කළමනාකරණය කිරීම අතිශයින්ම වැදගත්. දුර්වල පන්දු රැකීමක් එක් ලකුණක් හිමි කර ගැනීමට ඉඩකඩ සැලසෙනවා. දුර්වල පන්දු රැකීම ඉදිරියේ හැබැයි ඒ වගේම ඒ දෙයට යම් දෙයක් එකතු කළොත් ජාලිය අපි ඒ කාලේ ඒ වකවානුවේදී 80 දශකයේ මේ අවසන් පන්දුවේ පුනරූපණය වයිඩ් මිඩ් ඔෆ් පන්දු රකින්නාගේ සිරුරේ සම්බරතාවය බිඳී ගියා. රවින්ද්‍ර සිල්වා මිඩ් ඔෆ් පන්දු රකිමින් සිටින් ඒ 80 දශකයේ ගැන අපි කතා කරොත් මම හිතන්නේ වැඩිපුරම මේ අවුරුදු 19න් 15 ශ්‍රී ලංකා කණ්ඩායමට එහෙම නැත්නම් පාසල් කණ්ඩායමට තේරුනේ කොළඹ පාසල් අතර පමණයි. මම හිතන්නේ ඒ ඉතාමත් වැදගත් දෙයක් හැටියට අපි සැලකිල්ලට ගත යුතුයි. නමුත් දැන් වර්තමානයේ ගත්තොත් මම හිතන්නේ කොළඹ තියෙන පාසල් වල ප්‍රධාන පාසල් වලින් එක්කෙනෙක් හෝ දෙන්නෙක් පමණයි සිටින්නේ. මම හිතන්නේ එයත් වැදගත් කරුණක් ඒ සම්බන්ධයෙන් අපි කතා කිරීමේදී. චමෝද්දගේ පන්දුවරේ අවසන් පන්දුව ලකුණු දෙකක් පමණයි මේ පන්දුවේ චමෝද්ද ලබා දුන්නේ. අවසන් පන්දුවේ ඉදිරියට පැමිණ ලාෆ්ටර් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. ලකුණු 6යි ඉතාමත්ම දර්ශනීය ආකාරයෙන් පාද චලනයේ ඉහළ මට්ටමක දක්නට ලැබුණා. අවසන් පන්දුවට චමෝද්දගේ තාමත් මැනවින් ක්‍රියාත්මක වෙමින් ලකුණු 6ක් අත් කර ගන්නවා. පන්දුවරේ අවසන් 67යි 1 කඩුල්ලයි.
පසුගේ පන්දුවරේ අවසන් පන්දුවට ඉතාමත් විශිෂ්ට ගානේ පියවර කීපයක් ඉදිරියට පැමිණ ලොෆ්ට ඩෝන් ඩ්‍රයිව් පහරකින් ලකුණු 6ක් අත් කරගත්තේ. නැවත වරක් මේ පන්දුවරේ ප්‍රථම පන්දුවටම ලකුණු 4ක් අත් කරගන්නවා. දැන් මේ පිතිකරුවන් දෙදෙනා ප්‍රියන්ත ක්‍රියාත්මකයි අන්ත දෙකෙන්ම ප්‍රහාරාත්මක පිතිකරුවන් හැටියට පරිවර්තන වෙන ලක්ෂණය. ඔව් පැහැදිලිවම ඉතාමත් විශ්වාසවන්තව ඔවුන්ගේ පහරවල් වලට යොමු වෙන ආකාරය, ඔවුන්ගේ තාක්ෂණය, ඔවුන්ගේ ඉදිරිපස්ස පාදයේ මේ අවසන් පහරදී එල්ල වෙච්ච ආකාරය මම හිතන හොඳ විශ්වාසයක් තියෙනවා. ඒ වගේම මේ තන තීරුවේ උන්ට කිසිම බලපෑමක් නැති ගතියක් උන්ට දැනලා තියෙනවා. ඒ නිසා උන්ට Tamanට අවශ්‍ය වන පහරට අවශ්‍ය වන ආකාරයේ පන්දු පතිත වුණොත් ඒට නිසි පිළිතුර ඔවුන් ක්‍රියාත්මක කරනවා. මම හිතන්නේ ඉතාමත් විශිෂ්ටයි. හරි සැහැල්ලුවෙන් මේ වගේ පන්දුවට පිළිගන්නවා. අපි මීට පෙර පන්දුවේදී අපි ඒ 6 පහර ගැන අපි නැවත වතාවක් කතා කරමු මේ පන්දුවෙන් පස්සුව. පවන්ත වමත් පිතිකරුවෙක් හැටියට මීට පෙරත් අපදුට අලංකාර කවර් ඩ්‍රයිව් පහරවල් කිහිපයක් මෙල්ල කළා. ඒ පහර විශේෂයෙන්ම එක්ස්ට්‍රා කවර් කලාපෙන් එල්ල කරන එක්ස්ට්‍රා කවර් ඩ්‍රයිව් පහර එල්ල කරද්දී ඔහුගේ පාද චලනයේ ඒ කාලයේ මැනීම සහ ස්ථානගත කිරීම සෑම විටකදීම ඉතාමත් ඉහළ මට්ටමක තිබුණා පවන්ත පහරවල් එල්ල කරන විට. ඒ වගේම පවන්ත උස ක්‍රීඩකයෙක් හැටියට ඔහුට හොඳ අපි කියන රීච් එකක් තියෙනවා. ඒ වගේම අර පන්දුව පතිතේටම ඔහුගේ ඉදිරිපස්ස පාද යොමු කිරීමට හොඳ හැකියාවක් තියෙනවා. එයත් ඔහුට යම් ප්‍රමාණයක වාසියක් ගෙන දීලා තියෙනවා. මොකද ඕනකට වඩා ඔහුගේ ශරීරය ඉදිරියට යවන්නේ නැතුව නමුත් සමබරතාවය ඉතාමත් හොඳින් රඳවා ගැනීමට. ආසන්න අවස්ථාවක් පිටේ කෙළවරක වැඩි ස්ට්‍රිප් ක්‍රීඩකයට මදක් ඉදිරියෙන් පන්දුව පත්වන්නේ. හොඳ පන්දුවක් දිනෙත්ගෙන්. එනමත් හොඳ ඉලක්කයක් අපි දකින මේ අවස්ථාවේදී පිතිකරුවා අනිවාර්යෙන් පන්දුව පිළිගත යුතුයි. ඔහු ඕනකට වඩා ලකුණු 5ක් වැදුනද? වැදුනා. වදින්නේ නැද්ද? ආසන්න අවස්ථාවක්. ඉතාමත් ආසන්න. දඩ ලකුණු 5ක් නියත වශයෙන් මෙවැනි අවස්ථාවක හෙල්මටේ පන්දුව වැදුනා නම් අපේ සහාය අධ්‍යක්ෂකවරයා ඇසල කියනවා වැදුන්නේ නැහැ කියලා. යලිත් බලන්න පුළුවන් නම් පන්දුවේ ගමන් මඟ වෙනස් වුණාදෝ කියන සැකය තිබුණා. අපි බලමු මේ පන්දුවරය තුල දකින්න පුළුවන්කමක් ලැබෙයිද මේ පන්දුව අතේ වැඩි ගමන් කරනවන පන්දුවේ ගමන් මඟ වෙනස් වෙනවා. ගමන් මඟ වෙනස් වෙනවා. විනිසුරුවන් වෙනස් වුණෙත් නැහැ. Oh, shot. ප්‍රියන්ත ඔබ ෂොට් කිව්වා. මම ඒ පහරට මම මේ කල්පනා කරේ ඔබ ඒ ලකුණු 5 දෙනවද කියන එක. අපි මේ රූපවාහිනී තිරේ දකින පුනරුපන වල හැටියට නම් අපි ඒ ගමන් මඟ වෙනස් වෙච්ච ආකාරය දකින්නේ. නමුත් ඔබට පේනවා ඒ ලෙග් අම්පයර් එහෙම නැත්නම් ලෙග් අම්පයර් සිටින ආකාරයට ඔහුට පේන්නේ නැහැ. මොකද ඒ හෙල්මටේ අනෙක් පැත්ත තමයි පන්දුව වදින්නේ. අලංකාර ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා. මිඩෝන් කලාපයේ පසු කරමින් පන්දුව 4 සීමාව වෙත පවන්ත මේ පන්දුවරේ ලබා ගන්නා දෙවන 4 පහර. පන්දුවරේ අවසන් මහානාම විද්‍යාලයේ 76යි 1 කඩුල්ලකට. අවසන් පන්දුවර දෙක දෙස අවධානය යොමු කරද්දී ප්‍රියන්ත මේ පිතිකරුවන් තරමක් වේගයෙන් විශේෂයෙන්ම 6 පහරක් ලබා ගත්ත පුල්ෂාන් ඉන්පසුව පවන්ත මේ පන්දුව නිමා වූ පන්දුවරේදී 4 පහරවල් දෙකක් එල්ල කරා ෂණයකින් පන්දු යවන්න වෙනස් කර තිබෙනවා නායක ආවිෂ්ක පෙරේරා විසින්. ජිතේෂ් කැඳවා තිබෙනවා පන්දුවේම සදා ජිතේෂ් වාසල මම හිතන්නේ හොඳ තීරණයක් විශේෂ නායකයාට. මොකද මේ පිටිකරුවන් දෙදෙනා මේ දක්වා පන්දු යවන ලද පන්දු යවන්නන්ගේ රිද්මයට හොඳින් හුරු වෙලා තිබිච්ච සිටිය නිසා මම හිතන්නේ යම් වෙනසක් සිදු කිරීමේ බලාපොරොත්තු වෙන. නමුත් අපි බලමු. නමුත් මේ පිටිකරුවන් දෙදෙනා නම් දැන් මානසිකව ඉතාමත් හොඳින් සාර්ථක වෙලා තියෙන්නේ. මොකද ලකුණු 30ක්
පවන්ත ලකුණු 30කුත් පුල්ෂාන් ලකුණු 37කුත් ලබාගෙන තිබෙනවා. මම හිතනවා ඔවුන් හොඳ සහල්ුවෙන් දැන් ක්‍රීඩා කරන ආකාරයක් ප්‍රදර්ශනය කරන්නේ. මම හිතනවා නවක පන්දු යවන්නේ කැරේට ඔහුට ලොකු වගකීමක් තියෙනවා. මොකද ඔහුගේ රිද්මය හඳුනාගෙන මේ පිටිකරුවන්ට යම් පීඩනයක් ඇති කිරීමට. දැන් පන්දු පිටියත් තරමක් විසිරුවා හැර තිබෙන්නේ. ස්ලිප් ක්‍රීඩකයෙක් පමණයි රඳවා තිබෙන්නේ. ඊට පෙර ආතු ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් යොදාගත්ත ආවිෂ්ක නායකයා පොල්ටොස් පන්දුවක් හැට පිටතට ලබා ගන්නමුත් ස්ථානගත කිරීම සාර්ථක නැහැ. නායක ආවිෂ්ක පෙරේරා පන්දුරක් කරන එක්ස්ට්‍රා කවර්හි ඔහු වෙතටයි පන්දුව ඇදී ගියේ. ඒ වගේම පවන්ත ඉදිරිපස පාදයේ සෑහෙන ප්‍රබල පිටිකරුවෙක් හැටියට පෙන්වුම් කරනවා. මොකද ඔහුගේ හොඳ ඩ්‍රයිව් පහරවල් තියෙනවා. ඒ වගේම හොඳින් කල්යල් බැලීම සිදු කරනවා. ඒ වගේම උස්ස ක්‍රීඩකයෙකු හැටියට ඔහුට තියෙන මේ වාසිදායක තත්ත්වෙන් ඔහු උපරිම ප්‍රයෝජන ගන්න ආකාරයකුත් පෙන්වුම් කරනවා. නිපන්දුවක් සංඥා කරනවා. මුල් ඉනිමේදී නිපන්දු 8ක් යොමු කළා රංග ජිතේස් වාසල. මුල් ඉනිමේ නිපන්දු 8ක් ජිතේස්. එසා ඒ අඩුපාඩුව තවමත් නිවැරදි කරගන්න ආකාරයක් අපිට දක්නට ලැබෙන්නේ නැහැ. කොහොමද ජිතේෂ් මීට පෙර පන්දු ඕවර් 3ක් යවා තියෙනවා. ලකුණු 15ක් ලබා දීලා තියෙනවා. ඒ පමණ සාර්ථක ආකාරයෙන් පන්දු යැවීමක් සිදු වෙලා තිබුණේ නැහැ. තවත් නිපන්දුවක් අපි ඊයේ දිනේ සඳහන් කළා මේ ක්‍රීඩකයා ඊයේ දිනේ ජිතේස් නිපන්දු 9ක් සහ වයිට් පන්දුවක් යොමු කර තිබුණා. ඒ අනුව මේ දෙවන නිපන්දුව මේ ඉනිමේ ඒ අනුව නිපන්දු 11ක් අප ඊයේ දිනේ ප්‍රියන්ත කතා කළා මේ දිල්හාර ප්‍රනාන්දු පිළිබඳව. ශ්‍රී ලංකාවේ සිට විශිෂ්ට ක්‍රීඩකයෙක්. ඔහුට මේ අඩුපාඩු සකසා ගන්න සෑහෙන අසීරු වුණා. වේගයෙන් පන්දු යව ක්‍රීඩකයෙක්. ඉතින් ජිතේස් පැහැදිලි අනාගතයක් තිබෙන ක්‍රීඩකයෙක්. නිපන්දු 11ක් එක් තරගයක් තුල. ඔබ හිතන්නේ ඔහුට සෑහෙන ඔහුගේ පුහුණුකරුත් සමග වැඩ කරන්න සිදු වේවි. මොකද මේ ආකාරයෙන් සෑහෙන මානසික වශයෙන් ඔහුට බලපාන දුර්වලතාවයක්. ජිතේස් වාසල එදක්වා පන්දුවර 3යි පන්දු 2යි ලකුණු 17ක් ඔහුගෙන් ලබා. එක් පන්දුවරයක් නිලකුණු පන්දුවරයක් ඔහුගේ. යනු පන්දුවර දෙකකුත් පන්දු දෙකක් තුල තමයි ලකුණු 17 ඔහු ලබා දීලා තියෙන්නේ. අතර මේ මානසික වශයෙන් සෑහෙන බලපාන පන්දු යවන එකට. මොකද ඔහුට එතකොට ඔහු හැමතිස්සෙම කල්පනා කරන්නේ මේ සීමා ඉර ගැන. එතනදී කල්පනා කරගෙන යනකොට ඔහු සමහරට ඉලක්කය පතිතේ ඒ සියලුම දේවල් වර්ධින්න තියෙන අවස්ථාවන් ගොඩක් වැඩි වෙනවා. නැවතත් නිපන්දුවක් මේ විශ්මිතයි. මේ ඇදහිය ගැනීමට අපහසුයි. එක් පන්දුවරයක් තුල නිපන්දු 3ක් යොමු කිරීම ජිතේස් මේ තරගයේ ක්‍රියාත්මක කළ ඔහු 12 වන නිපන්දුව. නායකයා පැමිණුවා උපදේශක් ලබා. ඒ ඊටමත් වැදගත්. නායකයා ලබා දෙන උපදේශය මම විශ්වාස කරනවා අතර මෙවැනි අවස්ථාවකදී ඔහුට කල්පනා කරලා ඔහු සාමාන්‍ය යම් එක ස්ථානයකින් ඔහු පටන් ගන්න පන්දු යැවීම දිව ගැනීමට. නමුත් ඇයි ඔහුට බැරි අඩියක් දෙකක් පස්සෙන් ඉඳලා ඒ උත්සාහය යෙදෙන්න. සමහරට පන්දුව වැරදි ඉලක්කයක් වැරදි ස්ථානයක වෙන්න පුළුවන්. නමුත් නිපන්දුව හදා ගැනීම ගැන කල්පනා කිරීමේදී එහෙම නැත්නම් ඔහුට අනිත් පියවර මැන ගන්න පුළුවන් ප්‍රියන්ත. ඔව් ඇත්තටම පියවර මැන ගැනීම සිදු කළා නෑ. ඒ වගේ උත්සාහක යෙදෙන්න පුළුවන්. ඇත්තටම දැන් ඔහු දන්නවා නම් ඔහුගේ කුමක්ද කොපමණ ප්‍රමාණයක් ඉදිරියට ගියාද කියලා. මොකද සමහරක් වෙලාවට සමහර පන්දු වලට තියෙන දුර්වලතාවයක් තමයි ඔහු ඒ පන්දුවේ මම මේක වේගයෙන් යවනවා කියලා හිතාගෙන ඔහු ඒ උත්සාහය යෙදෙන්න උත්සාහ කරන අවස්ථාවලදී ඔහුගේ ඒ අර දුවගෙන යන රිද්මයේ වෙනසක් සිදු වෙනවා. වේගෙන් දුවන්න උත්සාහ කරන සමහර පන්දු යන්නට තියෙන දුර්වලතාවයන් තමයි මේ වගේ දේවල්. මේ ජිතේස් වාසල ඔගේ රිද්මය හොඳයි. ඔගේ රන් අප් එක හොඳයි. නැවතත් ඔෆ් ස්ටම්ප් එකේ නිවත ඔහු පන්දු යොමු කරන්නේ. දැන් ඔහුට තිබෙන්නේ නිපන්දුවෙන් මිදී පන්දු යැවීමට. අන්න ඒ පීඩනය තමයි ඔහුට දැනෙන ආකාරයක් පෙන්වුම් කරන්නේ. ඔහු නිපන්දුවේ ඉලක්කයට වඩා දැන් ඔහු නිපන්දු වලින් බේරි. මොකද දීර්ඝ පන්දුවරයක් මේ පන්දුවර පන්දු 9ක් යැවිය යුතුයි. මොකද නිපන්දු 3ක් මේ පන්දුවරේ යොමු කළා.
නැවතත් ඔෆ් ස්ටම්පෙට සෑහෙන ඉවතින්. ඉන් පැහැදිලිව ඔහු අර ඉලක්කය තාමත් ලබා ගන්නේ නැහැ. ඔහුගේ අරමුණ මේ කෙසේ මේ පන්දුවරේ නිමා කිරීම. ඒ ප්‍රබලම අභියෝගයක්. තවත් නෝබෝල් පන්දුවක් නැතුව ඉවර කිරීම. ජිතේස් මුල්ලිනමේදී තා හොඳින් පන්දුවේ පන්දුර 14යි පන්දු 3යි ලකුණු 45කට කඩලු 4ක් බිනි දැමුවා. ඒ අනුව ක්‍රීඩකයන්ට හොඳ මානසික ශක්තියක් තිබෙනවා. මේ තරගයේ තා හොඳින් මුල්ලිනමේ පන්දුවේ විශිෂ්ටතම පන්දු යවන්න. නාලන්දේ මේ 4 වන නිපන්දුව මට නම් අදහ ගන්නත් බෑ. මෙවැනි අවස්ථාවක තමයි සියලුම ක්‍රීඩකයන්ගේ සහාය ලැබිය යුත්තේ මේ ක්‍රීඩකයාට. නායකයා, ඒ වගේම ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයන්. දැන් අපි දකින්න ආවිෂ්ක පැමිණෙනවා මේ ක්‍රීඩකයා අභියසට. තවත් ක්‍රීඩකයන් දෙන්නෙක් තුන් දෙනෙක් ආවත් මම හිතනවා වටිනවා මෙවැනි අවස්ථාවක ප්‍රියන්ත. ඔව් ඇත්තටම ජාලිය එය මමත් අනුමත කරනවා. නමුත් මම දැක්ක දේ තමයි මේ අවසාන පන්දුව මීට පෙර පන්දුව අපිට අවසානාවකට අපිට නෑ ඔහුගේ වේගය ගැන මැනීමක් සිදු කිරීම. නමුත් මීට පෙර පන්දුවට වඩා මේ අවසන් පන්දුවේ වේගය වැඩි ආකාරයක් මම දුටුවා. ඉතින් මම විශ්වාස කරනවා ඔහු ඒ වේගයෙන් යවන්න උත්සාහ දරන අවස්ථාවන් වලදී තමයි මේ නෝබෝල් පන්දුව ඒ ආකාරයෙන් සිදුවන්නේ. දීර්ඝ පන්දු ඕවරයක නිමාව පන්දු ඕවර 10ක පන්දු ඕවරයක් නිමා කරන්නේ. ඒ අනුව ලකුණු 80යි එක් කඩුල්ලකට. මේ ගෙදර ඉන්න අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. මීට පෙර සඳහන් කළ පස්සේ ප්‍රමාද දෝෂයක් සිදු වුණා. පන්දු 10ක දීර්ඝ පන්දු ඕවරයක්. ජීවිතයේ ප්‍රථම වතාවට තමයි පන්දු 10ක නිපන්දු 4ක් යොමු කළ පන්දු ඕවරයක් මා දුටුවේ. පන්දුයයි මේ වෙනසක් මයිම වීරකෝන් කැඳවා තිබෙනවා. අද දිනේ නාලන්දයට විශාලම දායකත්වය ලබා දුන් ක්‍රීඩකයා මහිම වීරකෝන් ලකුණු 82ක් ලබා ගත්තා. ඔහු පන්දු 155කදී 4 පහරවල් 7ක් සහිතව ඔහු තමයි ප්‍රථම ජයග්‍රහණයේ ෆස්ට් ඉනිස් වින් එකකට ප්‍රථම ඉනිමේ ජයග්‍රහණයකට නාලන්දයේ කැඳවාගෙන ගිය ක්‍රීඩකයා බිඳ වැටුණු ඉනිම ප්‍රතිසංස්කරණය කරමින් විශිෂ්ට ඉනිමක් ඔහු නොදැවී ක්‍රීඩා කළේ. ඒ තමයි වැදගත් කියන්නේ. ඒ විතරක් නෙමෙයි මම හිතන්නේ ඔවුන් ඒ වැටි තිබූ ස්ථානයෙන් තම කණ්ඩායම උඩට ගත්තු ආකාරය ගැන මම හිතන්නේ ඔහුගේ ලොකු ආත්ම විශ්වාසයකින් හොඳ මානසික ඒකාග්‍රතාවයක් රඳවාගෙන ඒ දැඩි ඒ දරා ගැනීමේ ශක්තිය ඔහු ඉතාමත් හොඳින් ප්‍රදර්ශනය කරා. මම හිතන්නේ ඒ තමයි වැදගත් වෙන්නේ. ගොඩක් මේ වර්තමානයේ සිට ක්‍රීඩකයන්ට නැති දෙයක් ඒ තමයි. මොකද දිගු ඉනමක් ක්‍රීඩා කිරීමේදී අනිවාර්යයෙන්ම ක්‍රීඩකයෙකුට අවශ්‍ය වෙන ඒ දරා ගැනීමේ ශක්තිය. මොකද මෙවැනි කාලගුණික තත්වයක් යටතේ දිගු ඉනමක් ක්‍රීඩා කරනකොට ඒ දිගු ඉනුම විතරක් නෙමෙයි ඒ පීඩනකාරී තත්වය ඒ වගේම කණ්ඩායමේ ජයග්‍රහණය ඒ සියලුම දේවල් කල්පනා කරමින් තමයි ඔහුට ක්‍රීඩා කරන්න සිදුවන්නේ. මහිම වීරකෝන් ප්‍රථමිනේ පන්දුවර 6ක් යොමු කළා. ලකුණු 6ක් ලබා දුන්නා. නොඉඳුල් ඕවර දෙකක් නිය ලකුණු පන්දුර දෙකක් සත කඩු ලැබුණ නැහැ මහිමට. නමුත් කඩු ලබා නොගත්තට ඔහු පිතිකරුවෙක් හැර තමාගේ දායකත්වයේ ඉතාමත් හොඳින් ලබා දුන්නා නාලන්දේ වෙනුවෙන්. දැන් ලකුණු ලබා ගැනීම වේගය 4කට වැඩි. අර 6 පහරෙන් පසුව තමයි මේ විප්ලවය සිදු කරේ මේ ක්‍රීඩකයන්. 6 පහරෙන් අනතුරු 4 පහරවල් දෙකක්. දැන් පන්දුවර 19 පන්දු 3ක් තුල ප්‍රියන්ත 81 කඩුල්ලක. තමත් සාර්ථක ලකුණු ලබා ගැනීමක්. ආවිෂ්කර සිදු වුණා ඉක්මනින් පන්දු යවන්න වෙනස් කිරීමට. හැබැයි ඒ වෙනස් කිරීම අර මේ මීට පෙර පන්දු ඕවරේ නොවුණා නම් මම හිතනවා මේ පිටිකරුවන් දෙදෙනා යම් ප්‍රමාණයක පාලනයකට නතු කරා කියලා ඒ පන්දු ඕවර ටිකේ. මොකද ඒ 4 පහරවල් අපි දැක්කේ නැහැ. තමත් සාර්ථක පන්දු යැවීමක් හොඳ ඉලක්කයක්. ඒ වගේම පන්දුව ගුවනේ පා කරමින් පිටිකරුවා ඉදිරියට ගෙනීමක්. මතන ඒ තාමත් සාර්ථකව සිදු වෙනවා. පුල්ෂාන් ඉතා හොඳයි. මොකද නව පන්දු යවන හඳුන්වා දීමත් සමග ඔහු කිසිදු කලබලයක් පෙන්눔 කරන්නේ. හොඳින් පන්දු යවන්න අධ්‍යයනය කරනවා. මේ පන්දු ඕවරේ අවසන් පන්දු හොඳ පන්දු ඕවරයක් නිලකුණු පන්දු ඕවරයක් නිමා කරනවා මහිම වීරකෝන් 80යි එක් කඩුල්ලයි මහානාම විද්‍යාලීය දෙවනි ඉනිම.
යලි පන්දු යැවීමේ වෙනසක් ඩබල් චේන්ජ් අන්ත දෙකින්ම පන්දු යවන දෙදෙනා වෙනස් කරමින් දැන් රවීන්ද්‍ර සිල්වා කැඳවා තිබෙනවා පන්දු යැවීම සඳහා. ඔව් එක් පන්දුවරයක් පමණයි ක්‍රියාත්මක කරේ ලකුණු 5ක් ලබා දුන්නා. පාදඟ පන්දු යවන දක්ෂ තුන් ඉරියව්වෙම කැපී පෙනෙන ක්‍රීඩකයෙක් රවීන්ද්‍ර සිල්වා මෙවර කණ්ඩායමේ උපනායකත්වයේ දරන්නේ ඔහු. පවන්ත වීරසිංහ ලකුණු 30යි පන්දු 68කින් මහානාම විද්‍යාලයේ නායකයා. පුල්ෂාන් ආරම්භක පිතිකරුවා හොඳ ඉනිමක් ලකුණු 37ක් ලබාගෙන. මේ පිතිකරුවන් දෙදෙනා අතර දැනට ලකුණු 72ක සබඳතාවයක්. තාමත් ඵලදායි හොඳ සබඳතාවයක් දෙවන කඩුල්ල වෙනුවෙන්. ආදගාර ඔෆ් ඩ්‍රයිව් පහරක් එක් ලකුණක්. ඔව් පාදක පන්දු යවන්නේ හැටියට මම හිතනවා ඔහුගේ හොඳ සාමාන්‍ය මේ තන තීරුවට අවශ්‍ය වන වේගයක් තියෙන ආකාරයක් ඒ ප්‍රථම පන්දුවේ නම ප්‍රදර්ශනය වුණා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමට දක්ෂ පාදක පන්දු යවන්නේගේ අඩුව තිබෙනවා වර්තමානයේ. පාදක පන්දු යවන්නේ ඉතාමත් වටිනා සම්පතක් කණ්ඩායමකට ඕනෑම කණ්ඩායමකට. ඉතින් පාසල් ක්‍රිකට් ක්ෂේත්‍රයෙන් තමයි එවැනි පාදක පන්දු යවන්න නිර්මාණය විය යුත්තේ. නමුත් මම හිතනවා අපි ඒක දීර්ඝ සාකච්ඡාවකට භාජනය කළොත් තියෙන ප්‍රශ්නේ තමයි මේ ආකාරයේ පන්දු යවන්නන් ක්‍රීඩා සමාජ මට්ටමට ආවන් පස්සේ මේ තියෙන ඉරියව් මේ යවන පන්දු යවන ක්‍රමවේදයන් සියල්ලක්ම ඒ වෙනස් වෙන ආකාරයත් සමග මම හිතන්නේ උන්ගේ ක්‍රිකට් දියුණුවට වඩා පසුබැසීමකට තමයි අප දකින්නේ. උඩ පන්දුවක් රැක ගන්නවා යනුව පන්දු යැවීමේ වෙනස සාර්ථකයි. රවීන්ද්‍ර සිල්වා තමාගේ කැඳවීම සාධාරණීකරණය කරමින් තමාගේ තුන්වන පන්දුවෙන් කඩුල්ලක් අත් කර ගන්නවා. ස්ලිප් ක්‍රීඩකයා වෙතට උඩ පන්දුව ලබා දෙන. නමුත් සාර්ථක ආකාරයෙන් පන්දුව ගුවනී පාන් කර ඇත්තම ගුග්ලි පන්දුවක්. ඔහු ඒ අවස්ථාවේ යොමු කරන්නේ පිටිකරුවා සම්පූර්ණයෙන් පරාජය වුණා. ඒ පන්දුව අවබෝධ කර ගැනීමට ඔහු ඇත්තම ඔහු ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කළත් ඒ අවස්ථාවේ පුල්ෂාන් මේ දැවිගිය ක්‍රීඩකයා පන්දු 58කදී ලකුණු 37ක් ලබාගෙන තමත් සාර්ථක සම්බන්ධතාවයකට හිමිකම් කියපු ක්‍රීඩකයා නමුත් මේ ආකාරයෙන් ක්‍රීඩාගාරය වෙතට දැන් යන්නේ. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම නිවන නම සෙනෙහ බෙදන නම ඒ සිංහ නම මුළු පවුලට සතුට සදන සිංහ අද විශිෂ්ට විශ්වාසය. සාර්ථක පන්දු යැවීමක් රවීන්ගෙන් ප්‍රියන්ත ඔබ සඳහන් කරමින් සිටියේ ගුග්ලි පන්දුව පිළිබඳ. ඔව් අපිට තමත් පැහැදිලි ඔහු ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කරන්නේ. නමුත් ඔහු බලාපොරොත්තු වෙච්ච ආකාරනේ පන්දු ඔහුගේ ශරීරයෙන් ඉවතටයි යන්නේ. අතරම ඔහු කිසි විටක අවබෝධ කරගත්තේ නැහැ පිටිකරුවේ ගුග්ලි පන්දුව ගැන. ඔහුට අවශ්‍ය වුණේ ආරක්ෂාකාරී පිළිගැනීමක් පමණයි. නමුත් නව පිටිකරුවා පවන් රත්නායක දකුණත් පිටිකරුවා කණ්ඩායමේ සිටින තවත් විශිෂ්ට පිටිකරුවෙක් දැන් මේ ක්‍රීඩා පිටියේ ඉන්නේ මහානාමයේ සතුව සිටින දක්ෂතම පිටිකරුවන් දෙදෙනා. ලකුණු අතරම සිටින පවන්ත ද්විත්ව ශතකලාභී ක්‍රීඩකයෙක් පවන් ශතකලාභී ක්‍රීඩකයෙක් මෙවර තරඟාවලිය තුල. නිසා මේ දෙදෙනාගේ සබඳතාවය තාමත් වැදගත්. ඔවුන්ට තවත් තරඟාවලියේ තරඟ දෙකක් ඉතිරිව තිබෙනවා මෙවර තරඟාවලිය නිමා කිරීමේදී. මාතර ශාන්ත සර්විසස් සහ මහනුවර සිල්වෙස්ටර් කණ්ඩායම් සමගයි ඔවුන්ට ඉතිරි තරඟ දෙක ඉතිරිව තිබෙන්නේ. විකසින් හොඳ පාද චලනයක් දක්නට ලැබුණා කියන්න. ඒ විතරක් නෙමෙයි හොඳ විශ්වාසයකින් මේ ඩ්‍රයිව් පහර එල්ල කරපු ආකාරයක්. ඒ වගේම හොඳ තාක්ෂණයක් පෙන්눔 කරා. ඒ වගේම මම හිතනවා ඔහු තාක්ෂණයෙන් හොඳ හෙබි ක්‍රීඩකයෙක්. අවසන් පන්දුවටත් ලකුණක් නැහැ. හොඳ පන්දුවරයක් කඩුල්ලක් දවාගත් පන්දුවරයක් නිමා කරනවා. රවීන් 81යි කඩුළු 2යි මහානාම විද්‍යාලීය දෙවනින්.
So Mahima Veerakone will continue, the savior for Nalanda College today with the bat. Good evening, Oshada. Good evening, Adil. Yes, Mahanama with their best two batsmen out at the middle now. Yes, this is going to be a treat for us to watch as well. Two set batsmen, Pavanta and Pavan. Definitely, Oshada. Two first-class batsmen. That's a wide by Mahima Veerakone down the leg side. And both in-form batsmen. So Mahima was really good with the bat today. Scored 82 runs with the bat. It was unfortunate not to get to that century. Yes, the but other that end. knock definitely deserved a century. Definitely, I think the way he batted was really inspiring to watch. He dragged the team, and more importantly, built up those partnerships, valuable partnerships. So now we're approaching the last few moments of this game. I think Nalanda College will be pretty happy with their first innings victory here. That will help them be at the top of the group. Yes, definitely. I think Mahanama College will be pretty disappointed. They had 5 first innings victories out of their 5 games that they played. So this is in fact their first innings defeat in this tournament so far. This is also a win, almost. Yeah, definitely. For them, I think it was them who said it's themselves whom are to blame for this defeat. Yes, I think 48 for the loss of 5 wickets overnight. I think definitely they might have think the game is theirs. But we'll talk about it in the next over. 22 overs completed. Mahanama College 84 for the loss of 2 wickets. 22 overs completed. Mahanama 84 for 2 set batsmen out in the middle. Experienced campaigners, first class cricketers as you mentioned. Pavant and Pavan represented Colombo Cricket Club. And they both contributed quite well in the game which CCC almost won. They had to settle for a draw with just 1 wicket away from a very deserving win against SSC. Tossed up there from Raveen. Good loop as well for the leg spinner. Now this battle is going to be interesting. Definitely. Between two Sri Lanka under-19 caps, Raveen De Silva and Pavan Ratnayaka. Both represented Sri Lanka under-19 in the same team. Raveen has always been a promising leg spinner, even for Nalanda and for Sri Lanka under-19s as well. That's a full toss there. A bit wayward delivery. Will it go all the way? No. This is definitely not what we expected from these two. A poor delivery. And Pavan And also could have done better there. Well, yeah. He could have done better there. Just played straight to the fielder. I think they're just messing with us. We just mentioned it's going to be interesting and commentators curse. This time much better from Raveen.
And Pavanta will get a single, that time off the edge. We had a very exciting 2 days of cricket here at Nalanda College Grounds. Yesterday, a lot of wickets fell down. This time played straight back to Ravin. A good tussle there between bat and ball. Two quality players facing off each other. Pawan is usually very good against spinners. Like to use his feet. He's one of the best players of spin going around in this school's cricket season. That time off the edge as well. But this time the batsman will cross the ends. The 2 runs, good running between the wickets as well, these 2 batsmen. And that'll be the end of the over. 23 overs completed. Mahanama College 89 for the loss of 2 wickets. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංගර් රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංගර් රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. Mahima starts off with a good tight delivery to the left-handed Pavanta. Now this is the ideal environment here at Nalanda College Grounds to play cricket, isn't it? Not much sunny as well, very warm. The perfect weather. We used to play softball cricket back in the days. That time, a good save there once again from the fielder down in the deep. It's warm here and not dark as well. Yeah. So the ideal environment for softball cricket right after school. This is the ideal environment. And also we have 2 very good batsmen out at the middle. So it's an ideal environment to enjoy some good batting as well. Definitely Pavant and Pavan. And then up next is Vinuka Ruba Singh as well, another quality batsman. So this is of batting to come for Mahanama College. This is the backbone of the Mahanama batting unit. Pavanta, Pavan and then Vinuka. And also don't forget, Sonal is yet to join the team. He's in South Africa with the Sri Lanka under-19s. Yes, and with his addition, maybe in the next week. Yeah, probably maybe in the next week. They unfortunately lost. They played finals yesterday against England. The played finals, that was? Yeah. That was an unfortunate loss for the Sri Lankan team. Fact that they have defeated England twice in that tri-series, but well, that's how the game works. Pavan once again very watchful, not letting Mahima to get away with any chances here. Tight bowling by Mahima. Good end to the over. Just 1 run off it. 24 overs done. Mahanama College 90 for 2. உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. Overs completed, 90 for the loss of 2 wickets at the moment. Mahanama College in a commanding position here at this second innings. And unfortunately, we don't have much to play with in terms of time, of course. That will go all the way for a boundary. That's a rare loose misfield there from Nalanda College. We haven't seen much of that lately. There was an uneven bounce right before he
intercepted the ball. There you go. Yes. Just going over the hands. Very unfortunate for the fielder. He did well to cover the ground though. Definitely, and he was he had positioned himself properly also, but still that uneven bounce at last second just was just unmanageable for him. Tossed up once again from Raveen. Pavanta moves up to 40s with that boundary. 40 of 70 at the moment. Now we talked about this full force Mahanama College batting lineup. The big match season is coming up. Mahanama playing against Nalanda College. So Mahanama will come with their full force with Sonal Dinusha as well. So it's going to be a very interesting big match. Definitely. And also Nalanda with their skipper Mudita Lakshan in full form. Was that a catch? That was. I think the keeper was very interested, but didn't put his full effort. I think it was off the elbow. Yes, I guess it's coming off the elbow. Bit too high. That's nicely played from Pavanta. Presenting the full face of the bat. Nicely along the ground. These are treat to watch. These two batsmen. Yes, we talked about the Nalanda College captain, a wonderful batsman once again. With lots of experience as well. Scored 192 or 190 something in this season, if I'm not wrong. We've had some really good performances this season. Lohan Aroshana, good all-rounder. Dunit Vellalage. That's the end of the over. 25 overs, 95 for 2. Reverse sweep coming into play, and he played it really well. Pavanta that time. Just 2 runs. Executed it quite well, Pavanta. Yes, he was early on to it and managed to get it away from the fielder. And he played it with the spin, and that's the key to that shot. Now they're leading by 78 runs at the moment, Mahanama College. I don't think so that's not gonna matter. That will be a big issue for Nalanda College. Because this time the conventional sweep coming into play. So showing two abilities of his batting prowess. First the unorthodox sweep, and then the conventional. And here's the summary of the 3 sessions played today so far. First session. A session dominated by Mahima Veerakone, 97 runs and 1 wicket. Let's get to that after this delivery. As he played once again from Pavan. He's really well behind this time, so that's what happened in the second session. 26.3 overs, 65 runs and 5 wickets fell down. And now in the third session, 72. With just 1 wicket. That's good bit of fielding there. That is encouraging stuff for the bowler. That was Kamala Surya. Now that is very interesting to see, because Kamala Surya dropped an absolute sitter in the first innings, but once again. That's the skipper himself, Avishka Perera. I doubt he might have hurt his finger, which is already injured. And that's not a good sign for Nalanda. Look at that. Very athletic in the field, these Nalanda College players. That you can guarantee from Avishka Perera is full of energy.
It's just a bundle of energy on the field. Doesn't matter what he does, batting, fielding, wicket keeping, he'll give his 100%. I hope he's okay. He's getting back to his position. Now this is encouraging to see, because when the captain is doing or leading from the front, the rest of the players will follow him. That is the example that you can set as a good captain. Definitely, and he also has led the team by example with 3 centuries. That's the end of over number 26. Mahanama College 99 for 2. .26 overs completed, 99 runs on the board for Mahanama College for the loss of 2 wickets. This is a good batting performance from Mahanama after being wrapped up for 175 in the first innings. An unfortunate end to that innings. There we go, the scoreboard of Nalanda College. So Ravin De Silva will continue. And interesting to see is opted to bowl around the wicket for Pawan Ratnayaka. This will be a very interesting thing to watch. And got no slips as well. Bowls wide outside the leg stump, but finds the fielder Pawan Ratnayaka. Could have placed it much more better than that. Once again down in the leg side, Ravin De Silva should be careful not to give any width outside the off stump. Very interesting tactic used here by Nalanda. Something probably never seen in schools cricket. Once again in that same region, this is good from Ravin. Now trying bowling at a specific aim. Interestingly, Pawan is missing on those leg side deliveries. Seems like he's a bit weak on that region. And there you go, the first delivery, bit too wide. Second one, more towards the stumps. And the third one, tossed up and also in the same line. So Pawan struggling with that line. Same line, and this time Pawan cautiously plays it towards short fine leg. Pawan brought his leg this time to the pitch of the delivery, which is good to see. Definitely something is happening here with Pawan. And Ravin bowling the same. This time it was the googly. He almost caught him there. Pawan, Ravin De Silva. This is some good cricket. Good battle between these two players. Look at that. It kept straight. It was the googly. And the key for Pawan's survival of the delivery was he was looking the ball until it hit the bat. And that's key. That's something most of the young batsmen lack. This time comfortably defended. A very good over. Very good over. A very interesting over. Exciting over by Ravin De Silva. It's the end of over number 27, Mahanama, 99 for 2. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සැනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම අවස නිවන නම සෙනෙහ බෙදන නම
පවුලට සතුට සදන සිඟ අති විශිෂ්ට විශ්වාසය. රුපියල් 5කින් මොනවද කරන්න පුළුවන්? 5කින් 27 overs completed, 99 for the loss of 2 wickets. The players and the match officials getting bit of a break, a water break. In fact, it's important to stay hydrated. These tough conditions. And with this break, it marks the beginning of the last hour. It's 4:23 at the moment. The time. Mahima Veerakone will continue. As the fielders placing them up. Now this is interesting. They got Pavanta, a slip fielder. They had a slip fielder for Mahima. There you go, the confirmation from the umpires. It's the beginning of the last hour. Alright, we're all set to go. The players ready, the officials ready, and here we go. Dropped shot and Pavanta plays it straight to... Yeah, it kept low that time. That kept low, yeah. but yes. Because it's a wayward delivery. Think you can get the replay. There you go, short and wide. Yes, it was definitely low. This time it's in the correct area. Comfortable Yes. bounce. Still only a single. So there we go. The 100 comes up for Mahanama with the loss of just 2 wickets. The one is a bit late, but we have 100 on our score widget on the screen. It's interesting to see here at Nalanda College. There you go, the 100 is here now. They got to roll it up one by one and then... That's an interesting job, Oshada, I should say. Handling the scoreboard. And the best part of thing that is, it's not the number which you want to show. It's the number, the number you see behind is not the number you want to show. So if it's 95, you should put 59. Then only it shows 95 to the people watching from outside. So it's very interesting, and also at the same time it's a bit confusing. Yeah. I think you need to be in the right mindset to do that as well. It's a tough job. Usually I've seen the school boys or the players doing that, updating the scoreboard. It's 28 was now completed, and it's 100 for the loss of 2 wickets.
There you go, 100 for the loss of 2 wickets in 28 overs. 13 fours and 1 6. And yes, 22 singles as well, which is good. And we got quite a crowd here at Nalanda College Ground. The parents, they will always love to see their kids playing. And also, as I said previously, I don't think they get much time to spend with their kids at home these days, because these kids, they're spending a very tough season. They might be having training sessions, practice sessions, physical matches. And in the meantime, the studies as well, which are important. Of course. These are still school kids. This is a very tough season, the under-19 schools cricket season. 15 matches, big match. If you get selected to the knockouts, and then more matches. The limited over coming up as well. At the same time, as you said, their studies, and for players like Pawan and Pawanta, first-class matches as well. So it's pretty hectic. But this stage, this time of the year is the one you'll cherish at the end. So you got to live it to your best. Play every match you get to play. Perform well. Definitely, they're playing under 19 Division 1 means there are some special players. Definitely. So they got to keep that in their mind and play accordingly. It's the best tournament for any schools cricketer in Sri Lanka. Definitely, to compete in. To be in that 11, you need to be very lucky. And there you go, Ravin De Silva showing some intent to his Sri Lanka under-19 teammate. This is a very interesting battle. We saw a very eventful over in the previous over. He's still continuing with that ploy. This time Pawan, he was bowling to the left-hander first, but Pawan has shown some adjustment. There you go, once again. This time the leg spinner coming into play. This is Catching very the interesting. Edge. Yes. Ravin bowled well so far. Picked up 1 wicket for just 18 runs in 5.5 overs. And there you go, Ranjika Pereira, our co-commentator with Charit Madhushankar, who's in charge of logistics for this game. Charit. All doing a great job, the team batsmen and the ThePapare team as well. So that's the end of the over. 29 overs. Mahanama College 102 for 2. So 29 overs completed, 102 for the loss of 2 wickets, and Mahima will continue the bowling from the far end. Pawan on 46 at the other end, and Pawan on 6 of 29. Very watchful, risk-free at the moment. This is very unlikely of Pawan Ratnayaka. This is not the player we know. He's a bit busy player, works singles quite regularly. But 6 of 30 is definitely not Pawan's game. Well, that time it beats the batsman and the wicketkeeper. Good work there from the captain. Very energetic in the field once again. That's Avishka Pereira for you. With the wicketkeeper is having trouble catching the ball from Avishka. Let's have a look at that again. It's the captain for you, Avishka. With his Sri Lanka under-19 jersey on. I definitely be very proud about that. Definitely every school's cricketer's dream is to represent your country. This time the sweep coming into play. But got the protection in there. With just a single. It was Pawanta. Pawanta is usually a very good player through that
He's a 360 player. He plays all shots. Beautiful drive and elegant sweeps. He can play the unorthodox shots as well. And here is Pawan, a very busy player, but today it's not the case. There you go, another dot ball. And Nalanda have bowled really well at Pawan, not giving him the chance to work singles, which is singles is his game. Blocking his singles will definitely stop him. There we go, Pawan once again trying to come down the pitch, and that time Mahima bowling a full toss. Another opportunity gone that time, so that has been the problem for Pawan so far in this match. As you mentioned, 6 of 34 deliveries. Pawan is struggling. Once again plays straight to the field, and that's the end of over number 30. Mahanama College 104 for 2. නලන්ද විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර පැවැත්වෙන වයස 19 පහළ පළමු කොටසේ සී කාණ්ඩයේ තරගයේ අවසන් පැය දැන් ක්‍රියාත්මක වන්නේ. නිල වශයෙන් 4:23 සිට 5:23 දක්වා අවසන් පැය ක්‍රියාත්මක වීමට නියමිතව තිබෙනවා. ඒ කාලය තුල අනිවාර්යයෙන් පන්දුවර 15ක් යවිය යුතුයි. දැන් මේ පන්දුවර වලින් පන්දුවර 3ක් යවා අවසන්. මේ රාවේන්ද්‍ර සිරුලා රවින්ගේ පන්දුර ඉදිරියට පැමිණ ලොෆ්ටඩ් ඔෆ් රේව් පහර එල්ල කරන්නේ. ඉහළින් පන්දුව ඇදී එන්නේ ලකුණු 6යි. පවන්ත තමාගේ අර්ධ ශතකය සම්පූර්ණ කරනවා දාර්ශනීය 6 පහරකින්. මට මතක් වෙන්නේ කුසල් මෙන්ඩිස්. ප්‍රහාරාත්මක විලාශයෙන් අර්ධ ශතකය වාර්තා කරගන්නේ. පවන්ත වීරසිංහ ලකුණු 53යි පන්දු 87කින් 4 පහරවල් 7ක් අන්තර්ගතයි. 6 පහරක් සමගින්. තමත් මැනවින් පාද චලනය දක්නට ලැබෙනවා. ලොෆ්ටඩ් ඔෆ් රේව් පහර ලොං ඔෆ් කලාපයෙන් වයිඩ් ලොං ඔෆ් පන්දු රකින්නේ රඳවා තිබුණේ. හොඳ පන්දුවක් හොඳින් ආරක්ෂිත පහරක අගනා වටිනා අර්ධ ශතකයක් පවන්ත වීරසිංහ මහානාම විද්‍යාලයේ නායකයා 4 පහරවල් 7ක් සහ 1 පහරක් සහිතව අංක 3 පිතිකරුවා හැටියට තමාගේ වගකීම ඉතා හොඳින් ඉටු කරනවා. ඒ වගේම ඔහු නායකයා ලකුණු අතරම සිටින ක්‍රීඩකයා. පැඩල් ස්වීප් පහරක් එල්ල කරනවා. ෆයින් ලෙග්ගේ පන්දු රකින්න වෙතටමයි පන්දුව ඇදී ආවේ. ස්ථානගත කිරීම තරම් සාර්ථක නැහැ. මොකද පන්දු රකින්නේ වෙතටමයි පන්දුව ඇදී ගියේ. 110යි කටළු 2යි. ලකුණු 92ක් ඉදිරියෙන් සිටින්නේ නාලන්දා විද්‍යාලය මේ වන විට. 1 නෙල්සන් අවස්ථාවක්. ලකුණු 111යි කටළු 2යි. ක්‍රිකට් ක්‍රීඩාවේ මතයක් තිබෙනවා මේ නෙල්සන් ඩබල් නෙල්සන් අවස්ථාවලදී කඩළු බිඳ වැටෙනවා කියලා. බොහෝ ඉංග්‍රීසි ජාතිකයින් තමයි විශ්වාසය තබන්නේ. ස්වීප් පහරකට සැරසුනේ අන්තිම පිටේ දැවටෙන්නේ කෙසේ නමුත් 4 සීමාව සොයාගෙන යනවා පන්දුව. අතිරේක ලකුණු 4ක් හැටියට තමයි විනිශ්චයකාර දර්ශන පෙරේරා සංඥා කරන්නේ. ඒ ලකුණු 4ත් සමග නෙල්සන් නාලන්ද ලකුණු පූර්වයේ නිවත්ව යනවා. 115ක් වෙනවා මුල් ලකුණු සංඛ්‍යාව. රකින්නාට රැකගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. නිසි ආකාරයෙන් ඉවර පන්දුව 4 සීමාව දක්වා යන්නේ. ප්‍රවීන් එක් කඩුලක් දබාගත්තා ලකුණු 25කට. පන්දුවාර 6යි 7 වන පන්දුවාරයේ ක්‍රියාත්මක වන්නේ ඔහුගේ අතිරේක ලකුණු 14ක් මේ ලකුණු 115 ඇතුළත තියෙනවා ජාලිය. ඒදී විශේෂයෙන්ම නිපන්දු 4ක් එකම පන්දුවරය තුළ ක්‍රියාත්මක කළා හිතේස් වාසල. ඒ ලකුණු 4ත් අන්තර්ගතයි ඔය ලකුණු 14 තුළ. ඊයේ දිනේ තප දුටුවා නාලන්දා විද්‍යාලයේ කණ්ඩායම. පන්දු යවන්නන් නිපන්දු 8ක් යවා තිබුණා. මේ ඉදිරියට පියවරක් පැමිණෙමින් පන්දු ආරක්ෂාකාරීව පිළිගත්තේ. රවීන්ද්‍ර සිල්වා ශ්‍රී ලංකා වයස 19 පහළ කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකයෙක්. මේ දකින අවිෂ්ක පෙරේරා නායකයා. ඔහුත් ශ්‍රී ලංකා වයස 19 පහළ කණ්ඩායම නියෝජනය කරනවා. පිතිකරු පවන් රත්නායක ඔහුත් ශ්‍රී ලංකා වයස 19 පහළ කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකයෙක්. හොඳ පන්දුවක් අවසන් පන්දුව ලකුණක් නැහැ. පන්දුවර 31ක් අවසන්. මහානාම විද්‍යාලය 115යි කඩළු 2කට.
ලකුණු 115යි කඩලු 2යි. මේ පවන්තගේ අර්ධ ශතකයේ ලබාගේ ලකුණු ලබාගත් ආකාරයේ පෙර පාදයේ කවර් ඩ්‍රයිව් පහර විශිෂ්ටයි. ස්ථානගත කිරීම සහ කාලයේ මැනීම තා සුපිරි මට්ටමක දක්නට ලැබුණා. මේ අලංකාර ඔන් ඩ්‍රයිව් පහරෙන් ලකුණු ලබාගත් ආකාරයේ මේ ෆ්ලික් පහර ඔපිටිය සිසාරා පහරවල් ඉල්ල කළා. ඒ පහරකින් ඒ ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයිව් පහරෙන් තමයි 6 පහරකින් ඔහු අර්ධ ශතකයේ සම්පූර්ණ කළේ. මේ මහිම වීරකෝන් අද දවසේ නාලන්ද විද්‍යාලයේ වීරයා හැටියට මම නම් කරන්නේ මහිම වීරකෝන්. ප්‍රථමින් මේ ජයග්‍රහණය නාලන්දයට ලබා දෙන්න ප්‍රධානම දායකත්වය ලබා දුන් ක්‍රීඩකයා පිතිකරුවෙක් හැටියට. දක්ෂ තුන් ඉරියව් ක්‍රීඩකයා දැන් පන්දුවර 6ක් යවා තිබෙනවා. ලකුණු 10කට කඩු ලබාගෙන නැහැ. මහිම වීරකෝන් අද ලකුණු 82ක් ලබා ගත්තා. පන්දු 155කට මුණදී 4 පහරවල් 7ක් සහිතව. ඔහු නොම්බර 7 පිතිකරුවා හැටියට ක්‍රීඩා පිටේ පැමුණේ. ඒට හේතුව චමෝද්‍ය රාජපක්ෂ ඊයේ දිනේ නයිට් වොච්මන් කෙනෙක් හැටියට කණ්ඩායමේ ක්‍රීඩා කළේ. මේ පවන්ත වීරසිංහ අර්ධ ශතකලාභී පිතිකරුවා මහිම වීරකෝන් ඉතා හොඳින් පන්දු යන. ඔහු තමයි මේ ලකුණු ලබා ගැනීම වේගය අඩාල කරමින් ඩොට් බෝල් වැඩිපුර වේ. පන්දුවර 6යි පන්දු 4යි. මේ පවන්ත ලකුණු ලබාගත් ආකාරය මේ 6 පහර එල්ල කරේ රතු පැහැයෙන් ඒ ලොෆ්ටඩ් ඔෆ් ඩ්‍රයිව් පහරෙන් අර්ධ ශතකයේ සම්පූර්ණ කළ 6 පහර. පන්දුව නිදැල්ල යන්නට ඉඩ හරින්නේ. දඟ කැවීමක් අප දුටුවේ නැහැ එවර එම පන්දුවේ තරම්. ඒ වගේම ඔහුගේ 4 පාරවල් 7 නිල් පැහැයෙන් දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම ඔහුගේ කවර් ඩ්‍රයිව් පහර තමයි විශිෂ්ට පහර හැටියට මා දැක්කේ ඔහුගේ අද දිනේ පුරාවට. අවසන් පන්දුවට 1 ලකුණක් ලබා ගන්නවා. සාර්ථක පන්දුවරයක් 1 ලකුණක් පමණයි. පන්දුවර 32ක් අවසන් 116යි කඩලු 2යි මහානාම විද්‍යාලය. මේ ගෙදර ඉන්න අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංගල් රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංගල් රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. මේ පවන් රත්නායක ඔහුගේ ජර්සියේ ලාංඡන දෙකක් තිබෙනවා. මේ ඔබට පේනවා ඔහුගේ පිට ප්‍රදේශයේ තිබෙන ලාංඡන දෙකේ මහානාම විද්‍යාලයේ නිල ලාංඡනයේ සහ ඩී.එස්. සේනානායක විද්‍යාලයේ නිල ලාංඡනයේ. ඒට හේතුව ඔවුන් මහා ක්‍රිකට් තරගයේ ක්‍රීඩා කරන විද්‍යාල දෙක. ඒ නිසා මහා ක්‍රිකට් තරගයේ ක්‍රීඩා කරන ඇඳුම තමයි ඔහු මේ පැළඳගෙන ක්‍රීඩා කරන පසුගිය තරගයේ ක්‍රීඩා කළ ඇඳුම විය යුතුයි ගිය අවුරුද්දේ. එවර පන්දුව සුයි පහරක් සමගින් ලකුණු 4යි. දුරල පන්දුවක් යොමුනේ ඒ මොහොතේ රවීන්ගෙන්. හොඳ පැඩල් ස්වීප් පහරක් පායින කෙලින් පන්දුව පත් වුණා සමග හොඳ ස්ථානගත කිරීමකින් පවන්ත වීරසිංහ දැන් නොබියව පන්දුවට පහර දෙනවා. ඔහුට පීඩනයක් නැහැ ලලිත්. ලකුණු 59ක් ලබාගෙන පන්දු 91කට මුහුණ දෙමින් මේ ලකුණු 59 ලබා ගන්නේ. අපි සඳහන් කළා ඩී.එස්. සේනානායක විද්‍යාලය සහ මහානාම විද්‍යාලය අතර මහා ක්‍රිකට් තරගය. ඒ වගේම ආනන්දය නාලන්දයේ මහා ක්‍රිකට් තරගය. දැන් මේ පෙබරවාරි මාසයේ අන්තිම සතියේදී තර්ස්ටන් ඉසිපතන මහා ක්‍රිකට් තරගය ආරම්භ වීමත් සමග ඉන් පසුව සතියාන්ත දිගටම මහා ක්‍රිකට් තරග සැනකෙළි බවට පත් වෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ක්ෂේත්‍රය තුල. ඒ වගේම බටහිර ඉන්දිය කොදෙව්වන් පැමිණෙනවා ශ්‍රී ලංකාවට ජාත්‍යන්තර එක්දින තරග 3ක් සහ 20 තරග 2ක් සඳහා ලලිත්. තවත් සුයි පහරක් පන්දුරකින් අතටමයි පන්දුව ඇදී යන්නේ. ඒක ලකුණකින් සෑහීමට පත්වීමට සිදු වෙනවා. ජාලිය මෙවර දිවා තරගයක් ලෙසින් තරගයක් පැවැත්වෙන සෑහෙන කාලයකට පසුව එක්දින තරගයක් පැවැත්වෙන SSC ක්‍රීඩාංගණේ.
නිසා හොඳ ප්‍රේක්ෂක අවධානයක් ලැබේ. විශේෂයෙන්ම ශ්‍රී ලංකා ක්‍රීඩාලෝලීන් ශ්‍රී ලංකා කණ්ඩායම හැරුණු විට මා විශ්වාස කරන වැඩියෙන්ම ආදරය කරන කණ්ඩායම බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම. අනිවාර්යෙන්ම. ඉන් අනතුරුව නව ශ්‍රීලන්ත කණ්ඩායම. මේ කණ්ඩායම් දෙකට තමයි ශ්‍රී ලංකා ක්‍රීඩාලෝලීන් බොහෝ ප්‍රියතාවයක් දක්වන්නේ. එසා ඔවුන්ගේ තරඟ නැරඹීම ඔවුන්ට කිසියම් ආශ්වාදයක්. දුර්වල පන්දුවක් දුර්වල පහරක්. ඒ වයිට් පන්දුවක් දර්ශන පෙරේරා විනිශ්චයකරු අවසන් නිමේෂයේ සංඥා කරනවා වයිට් පන්දුවක් හැටියට. අපි බලමු පුනරූපණය. ඒ පන්දුවට පහරක් එල්ල කරන්නට පෙළඹුණේ ඇයි පිතිකරුවා? ඒ තමයි දුර්වල පන්දුවකට දුර්වල පහරක් පවන්ගෙන්. ඉවර හොඳින් පසුපාදයට ගොස් පන්දුව යොමු කරන එක්ස්ට්‍රා කවර් කලාපයෙන්. දැන් මේ දෙදෙනාගේ අරමුණ විය යුත්තේ කඩළු ආරක්ෂා කරන පන්දුවට පහර දෙමින් ඊළඟ තරගය සඳහා හොඳ ප්‍රතිකරණ පුහුණුවක් ලබා ගැනීම. මොකද ඔවුන්ට තීරණාත්මක තරඟ දෙකක් ඉතිරිව තිබෙනවා තරඟාවලියේ තරග හැටියට. මාතර ශාන්ත සර්විසස් විද්‍යාලය සහ සිල්වෙස්ටර් කණ්ඩායම අතර. රවීන්ද්‍ර සිල්වා හොඳ කැපකිරීමක් කර බව පැහැදිලි. පන්දු රැකීමේදී ඔහුගේ ඇඳුමේ තිබෙන දූවිලි ප්‍රමාණය දෙස අවධානය යොමු කරන්නේ. යොර කීපයක් ඉදිරියට පැමිණෙන ලොෆ්ටඩ් ඩ්‍රයිව් පහරක් එල්ල කරන උඩ පන්දුවක් වශයෙන් ඇදියෙන්නේ. රැක ගන්නවා උඩ පන්දුව මිඩ් ඔෆ් පන්දු රකින්න ක්‍රීඩකයා. නායක අවිෂ්ක පෙරේරා විශිෂ්ට උඩ පන්දු රැකීමක් සහ විශිෂ්ට රංගනයක් ඒ උඩ පන්දුව රැක ගන්නවත් සමග කොදෙව් කණ්ඩායමේ ක්‍රීඩකින් මතක් වෙනවා. මම කඳාන් කරමින් සිටියේ කොදෙව් ක්‍රීඩකයන් පිළිව මේ පියවරක් ඉදිරියට පැමිණ ඔහු ලොෆ්ටඩ් ඩ්‍රයිව් පහරට උත්සාහ කරන මිඩ් ඔෆ් පන්දු රකින්න විශිෂ්ට අන්දමින් පන්දුව කරා තමාගේ net රඳවාගෙන පිටුපසට දිව ගොස් රැකගත් පන්දුව විශිෂ්ට පන්දු රැකීමක්. මට සහිපත් වෙන්නේ කොදෙව් ක්‍රීඩකයන් තමයි. විශේෂයෙන්ම ඩැරන් බ්‍රාවෝ වැනි ක්‍රීඩකයන් උඩ පන්දුව රැකගත් සැනින් මේ ආකාරයෙන් පවන්ත වීරසිංහ දැවි යන හොඳ ඉනිමක් ක්‍රීඩා කරමින් ලකුණු 60කට. සතුට බෙදන නම ඔබ ළඟ රැඳි නම සනසුම දෙන නම එය සිංහ නම මිහිර මවන නම පවස නිවන නම සෙනෙහ බෙදන නම එය සිංහ නම මුළු පවුලට සතුට සදන සිංහ අති විශිෂ්ට විශ්වාසය. අවසන් කඩුලේ බිඳී යාම මෙතෙක් කියලා ඉත හොඳින් පන්දුවට පහර එල්ල කරමින් සිටි පවන්ත වීරසිංහ උඩ පන්දුවක් ලබා දෙමින් දැවි යන්නේ. පවන්තගේ ඉනිම නායකයා අතට උඩ පන්දුවක් ලබා දෙමින් නිමාවට පත්වන්නේ. මෙන්න මම සඳහන් කළ දේ අර බටහිර ඉන්දිය කොදෙව් ක්‍රීඩකයන් මෙන් විශේෂයෙන්ම ඩැරන් බ්‍රාවෝ මට මතක් වෙනවා. ඔහු උඩ පන්දුවක් රැක්ගත් විට මේ ආකාරයෙන් තමයි. නමුත් රංගනේ තමයි අඩු. නව ප්‍රතිකරුවා විනුක රූපසිංහ කණ්ඩායමේ කඩුළු රකින්නා දැන් වමත් ප්‍රතිකරුවා ක්‍රීඩා පිටියට පැමිණ තිබෙන. වමත් ප්‍රතිකරුවේ දැවීගේ ඉන්පසුව තවත් වමත් ප්‍රතිකරුවෙක් පැමිණ තිබෙන. ලකුණු 123යි කඩලු 3යි නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම. ඒ උඩ පන්දුව රැක්ගැනීමේදී තමාගේ අන්තය මාරු කරගෙන තිබෙනවා පවන් රත්නායක. එසා ඔහුට තමයි අවස්ථාව සැලසෙන්නේ පන්දුවට පහර දීමට. පායිනෙන් එන ඇදීන පන්දුවට පහරක් එල්ල කරනවා. හතර සීමාව අසලදී පන්දුව රකින්න අතර වාරයේ 1 ලකුණයි. පවන් ටයිම ලකුණ පවන් ලකුණු 8යි. ඒ සමගින් තරගයේ පන්දු 33ක් අවසන් ලකුණ 124යි කඩලු 3කට. කොළඹ නාලන්ද විද්‍යාලය සහ කොළඹ මහානාම විද්‍යාලය අතර පැවැත්වෙන වයස 19න් පළමු කොටසේ C කාණ්ඩයේ තරගයේ අවසන් පන්දුවර කිහිපයේ මේ ක්‍රියාත්මක වන්. අවසන් පැයේ දැන්ට පන්දුවර 6ක් යවා අවසන්. තවත් පන්දුවර 9ක් නොයසේ නම් 5:23 දක්වා තරගයේ ක්‍රියාත්මකයි. යලිත් ක්‍රියාත්මකයි මහිම.
මහිමගේ 8 වෙනි පන්දු වාරය ලකුණු 11ක් පමණයි ලබා දී තිබෙන්නේ. ඉතා හොඳින් පන්දු යවමින් සිටිනවා. පියවරක් ඉදිරියට පැමිණීම පහර කළ කරේ උත්සාහයක යෙදුනා මිඩොන්හි පන්දු රකින්න ක්‍රීඩකයා. නමුත් එකවර රැක් ගැනීමට හැකියාවක් නැහැ. එක ලකුණයි. දිනෙත් සමරවීර මිඩොන්හි සිට පන්දුවේ වේගය අඩාල කරේ පියවරක් ඉදිරියට පැමිණ ඔන් ඩ්‍රයිව් පහර එල්ල කරන්නේ. තා දක්ෂ පන්දු නතර කිරීමක් අර්ධ වශයෙන් නතර කළත් එක ලකුණකට සීමා කළා ඒ පන්දු රැකීම. ලකුණු 106ක් ඉදිරියෙන් සිටින්නේ දැන් නාලන්ද විද්‍යාලයේ කණ්ඩායම දෙවන ඉනිම ක්‍රීඩා කරන විනුක තමා මුහුණ දෙන ප්‍රථම පන්දුව ආරක්ෂාකාරීවයි පිළිගන්නේ. ශ්‍රාක්කව කලාපයට ඇදියන්නේ ලකුණක් කරා යන්නට හැකියාවක් නැහැ. නාලන්ද විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු ශානුක දිසානායක, ඒ වගේම ක්‍රිකට් බාර ආචාර්යතුමන් සමන් හෙට්ටිආරච්චි, මහානාම විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු කැලුම් ගංගොඩවිල, සිද්ධාත් වරකපිටිය ගුරුතුමන් තමයි ක්‍රිකට් බාර ආචාර්යවරයා හැටියට කටයුතු කරන්නේ. වරසුයි පහරකට සැරසුනේ සිතූ පරිදි පිත්තේ දැවටුන්නේ පන්දුව. කෙසේ වෙතත් ලකුණක් කරා යන්නට හැකියාවක් උදා වෙන්නේ. ලකුණක් කරා දිව යනවා පිටිකරුවන් දෙදෙනා. දිසියාකාරව එක වර රැකීමේ හැකියාව නැහැ පන්දුව. ලද අවසරයෙන් ලකුණක් ලැබෙන්නේ. අවසන් වශයෙන් දැවී ගිය පිටිකරුවා ලකුණු 60කට පවන්ත නායකයා. පවන් තාමත් ඔහුගේ සුපුරුදු පහරවල් එල්ල කරන ආකාරය දක්නට ලැබෙන. ඔහු පන්දුව 42කට මුහුණ දී ලකුණු 9ක් පමණයි. තාමත් ඔහුගේ ප්‍රිය කරන පහරවල් නිසි ආකාරයෙන් එල්ල කිරීමට ඔහුට ඉඩකඩ ලැබී නැහැ. විශේෂයෙන්ම මහිමගේ පන්දු යවීම හමුවේ ඔහු ඉතා හොඳින් පන්දු යොමු කරන ආකාරයක් අප දකින්නේ. එවරත් පවන් ආරක්ෂාකාරීවයි පන්දු පිළිගත්තේ ඔබ සඳහන් කරපු ආකාරයටම. ඒ සමගින් නිමාව දකින්නේ 34 වන පන්දු වාරයයි ලකුණු 126යි කඩලු 3කට. පවන් රත්නායක පන්දු 43කින් ලකුණු 9 ලබාගෙන එකදු 4 පහරක් ඕනේ. ඔහු දෙකේ ලකුණක් දෙක බැගින් ලබාගත් අවස්ථාවක් සහ එකේ ලකුණු 7ක් තමයි මේ ලකුණු 9 අන්තර්ගත වී තිබෙන්නේ. එයින් පැහැදිලි පවන් උතා විශිෂ්ට ගණයේ ක්‍රීඩකයෙක්. නමුත් මේ දක්වා ඔහුට තාමත් ඔහුගේ සුපුරුදු පහරවල් ස්ථානගත කිරීම නිසි ආකාරයෙන් එල්ල කිරීමට හැකියාවක් ලැබී නැහැ. මේ පවන් ලකුණු ලබාගත් ආකාරය ඔහුගේ ඔෆ් ඩ්‍රයිව් පහරවල් එහෙම දක්නට ලැබෙන්නේ නැහැ. මේ පායින්න කෙලින් මිඩෝන් කලාපයෙන් ලකුණු ලබාගෙන තිබුණා ස්ක්වාලෙක්. ඉන් පසු ඒ හිඩැස් තිබෙන්නේ. බොහොම ස්තුතියි අපේ අධ්‍යක්ෂවරයා කියන විටම ලබා දෙනවා ඒ අවශ්‍ය දත්යන්. ඔෆ් ස්ටම්ප් එක දෙසින් පහරවල් කිහිපයක් ඔහු එල්ල කර තිබෙනවා. රොෂාන්ත තමයි දැන් අපේ අධ්‍යක්ෂවරයා හැටියට කටයුතු කරන්නේ. බොහොම ස්තුතියි. ඉතින් මේ තමයි අපි විටින් විට සඳහන් කරන්නේ මේ papare.com batsman.com ඒකාබද්ධ වෙලා batsman.com සහ papare.com ඒකාබද්ධ වුණාට පසුව මේ හැම තාක්ෂණයක්ම ජාත්‍යන්තර විස්තර විචාරකයින් නැත්නම් ඒ ගෙනීමේදී විස්තර විකාශය තුළ ගෙනෙන අංගයන් ක්‍රමයෙන් අන්තර්ගත කරන්න තමයි උත්සාහ කරන්නේ මේ සජීවී විකාශය තුළ. රසුයි පහර සාර්ථකයි. 4 සීමාව දක්වා පන්දු වැදී යනවා. දුරල පන්දුවක් කෙවර යමුනේ. අලංකාර සුවිස් පාරකින් තවත් ලකුණු 4ක්. පන්දු රකින්නාට රැක ගැනීමට අසුරු සීමාවේ පන්දුව ඇදී යන්නේ. විශේෂයෙන්ම අවම පහසුකම් සහිතව තමයි මේ සජීවී විකාශය ගෙනෙන්නේ. ඒ නිසා විශේෂම එරංග සහ අපේ ඇසල සහාය අධ්‍යක්ෂවරුන් හැටියට වුන් දැන් කිසියම් ආකාරයක අධ්‍යක්ීම් ලැබෙම ඉදිරියේදී මේ විස්තර විකාශය ගෙනීමේදී සජීවී විකාශය ගෙනීමේදී ඒ ඉතාමත් වැදගත්. තරුණයින් මේ ශාස්ත්‍රයට පැමිණ මේ ආකාරයෙන් කටයුතු කිරීම ඉතාමත් වැදගත්. ලකුණු 130යි කඩලු 3යි. ඒ වගේම
සාමාන්‍යයෙන් ලලිත් ඕනෑම කෙනෙක් කැමති ගෝලයන් හදන්න. මොකද ඒ ගෝලයන් හැදීම තුළ ගුරුවරුන් බවට පත් වෙනවා නිරන්තරයෙන්. ඒ ඉතාමත් වැදගත්. ඉතින් ඕනෑම ශාස්ත්‍රයක ඒ ජ්‍යෙෂ්ඨයින් ලබා දෙන්නා වූ මඟ පෙන්වීම කනිෂ්ඨයින්ට අතිශයින් වැදගත්. විශේෂයෙන්ම ක්‍රිකට් ක්‍රීඩාව තුළ වුවත් දැන් මුරලිගේ සමුගැනීමෙන් පසු රංගනයේ අවස්ථාව සම්පූර්ණ කරා ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාව. එතනින් පස්සේ තමයි තිබෙන්නේ රංගනගෙන් පසු දැන් ලසිත් ඇඹුල් දෙනිය පැමිණ තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාවේ අනාගතය වෙනුවෙන් ඒ වගේ තමයි ඒ ජ්‍යෙෂ්ඨයින් සමුගන්නන ඕනෑම ශාස්ත්‍රයක යෞවනින් අවස්ථාව සැලසා දිය යුතුයි. අනිවාර්යයෙන්ම හොඳ ගෝල පිරිසක් බිහි කළ යුතුයි. හොඳ ගෝලයන්. විනුක ලකුණු 5ක් ලබාගෙන පන්දු 6කින් වර පන්දුව නිසි ආකාරයෙන් රකින්න හැකියාවක් නැහැ. ලකුණක් කරා දිව්‍යන්නට අවස්ථාව. ලකුණු සංඛ්‍යාවට එකතු වන්නේ 131 වැනි ලකුණ. දැන් ලකුණු 112ක් ඉදිරියෙන් සිටින්නේ නාලන්ද කණ්ඩායම. ඉවර පායිනෙන් ඉවතට ඇදියන පන්දුව නිදැල් යන්නට ඉඩ හරිනවා. සමගින් නිමාවට පත් වෙනවා තරඟයේ 35 වන පන්දු වාරය. ලකුණු 131යි කඩලු 3කට නාලන්ද විද්‍යාලීය කණ්ඩායමට එරෙහිව මහානාම විද්‍යාලීය කණ්ඩායම. உங்கள் கிராமத்தில், உங்கள் நகரில், உங்கள் பிரதேசத்தில் உள்ள வீரர்கள் திறமையானவர்களா? அவளின் திறமைகளை நீங்கள் அறிந்து கொள்ள வேண்டுமா? தமிழ் பேசும் உங்களின் திறமைகளை உலகறியச் செய்யும் உங்களுக்கான யூடியூப் சேனல் www.youtube.com/ThePapare Tamil. ලකුණු 131යි මහානාම විද්‍යාලයේ කඩු 3කට සිය දෙවන ඉනිම. දැන් පන්දුවයි මේ වෙනසක් සිදු කරන ආකාරය අපට දක්නට ලැබෙනවා. මේට පෙර ආතුව මහිම මේ අන්තයෙන් පන්දු යවි. දැන් අවිෂ්ක පෙරේරා තමාගේ තවත් ප්‍රධානතම දඟ පන්දු යවන්නේ කැඳවා ගන්න ආකාරය අපට දක්නට ලැබෙනවා. චමෝද්‍ය රාජපක්ෂ පන්දු ඕවර් 9යි ලකුණු 23කට එක් කඩුල්ලයි. ඊයේ දිනේ ඔහු නයිට් වොච්මන් හැටියට ක්‍රීඩා පිටියට එකතු වුණා. නයිට් වොච්මන් හැටියට ක්‍රීඩා පිටියට ආවේ මේ චමෝද්‍ය. ඊයේ කඩලු 5ක් බෙද වැටීමත් සමග අද දිනේ ආරම්භ කර ලකුණු 48යි ලබා සිටියේ නාලන්දේ. නමුත් නාලන්ද ඉනිම නිමා කළේ ලකුණු 194ක් ලබාගෙන ලකුණු 19ක් මහානාමයට වඩා ඉදිරියෙන් සිටමින් ක්‍රිකට් ක්‍රීඩාවේ අවිනිශ්චිතතාවය ඉතා හොඳින් පෙන්눔 කළ තරගයක් ලෙස සඳහන් කළ හැකි මේ තරගයේ විශේෂයෙන් නාලන්ද ඉනිම චමත්ගේ ප්‍රථම පන්දුව රීපෙස්ට්‍රා කව කලාපයටයි ඇදී යන්නේ. ලකුණක් පහසුවෙන් ලබා ගන්නවා. දෙවන ලකුණ කරාත් පැතිමාරු කර ගන්නවා. දැන් උදෑසන සහ සවස් කාලේ තිබුණු ආලෝක තත්ත්වවල තරමක් ආලෝක තත්ත්වය අඩු වෙන ආකාරය අපිට දක්නට ලැබෙනවා. විශේෂයෙන්ම වලාකුළු වලින් ගහන වී තිබෙන හිරු සැඟවීම මේ තිබෙන්නේ ඉහළ හස්කුසු තත්ත්වය. මොකද මේ ක්‍රීඩා පිටිය ගොඩනැගිලි වලින් සහ ඒ වගේම වෘක්ෂලතා වලින් පිරි ක්‍රීඩා පිටියක් අවට ඒසා ඒ සෙවනැලි සමග තරමක් ආලෝක තත්ත්වය අඩු වෙනවා. නමුත් 5:23 දක්වා තරගයේ ක්‍රියාත්මකයි. මේ නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩාංගණයේ අවට සඳහන් කළ ගොඩනැගිලි සහ ඒ විශාල ගස් ප්‍රමාණයක් අපිට දක්නට ලැබෙනවා. එවර මිඩෝන් කලාපයට පන්දුව ඇදී යන අතර වාරයක ලකුණක් ලබා ගැනීමට පහසුවෙන්ම අවස්ථාව සැලසෙනවා. අනිවාර්යයෙන් පැය යැවිය යුතු 9 වන පන්දුවරේ මේ යවමින් සිටින්නේ. තවත් නියත වශයෙන් පන්දුවර 6ක් හෝ 5:23 දක්වා තරගයේ ක්‍රියාත්මක වෙනවා. දැන් මෙන්න සෑහෙන උපදෙසක් ලබා දෙනවා චමෝද්‍යයට අවිෂ්ක පෙරේරා පන්දු පිටිය සකස් කිරීම පිළිබඳ. පන්දු පිටියේ වෙනසක් සිදු කරන ආකාරය දක්නට ලැබෙනවා. ඔෆ් ස්ටම්ප් එකේ පැත්තේ සිටි ක්‍රීඩකෙක් කැඳවනවා ෂෝට් ෆයින් ලෙග් ගීප් පන්දු රැකීමේ කාර්යය සඳහා. විශේෂයෙන්ම ස්වීප් පහර එල්ල කිරීම සඳහා වැඩි රුචිකත්වයක් දක්වනවා පවන්. අවස්ථා කිහිපයකදීම ඔහු උත්සාහ කළා. ස්ථානගත කිරීම සාර්ථක වුණේ නැහැ. දැන් ලකුණු සටහන දෙස බැලුවම ජාලිය 44ට 9යි පවන් පන්දු 10කින් විනුක ලකුණු 9ක් ලබා ගන්නවා. දෙදෙනාම ලකුණු 9යි. නමුත් පන්දු භාවිත කර තිබෙන ආකාරය 44ක් පවන් ඊටම සෙමෙන් පන්දුට පහර දෙමින් සිටින්නේ ඔහු.
ඉල්ලීමක් කරනවා එවර. විසුතුමා නිෂ්ප්‍රභා කරනවා එකවරම. පැහැදිලිවම පායින්ෙන් ඉවත ඇදී යන පන්දුවක් හැටියට දක්වන්න ලැබෙන ප්‍රබල ඉල්ලීමක් චමෝද්‍යගේ. කඩල තුළට මැදියන පන්දුර පහරක් කෙල්ල කරනවා ඩ්‍රයිව් පහරකින් ලකුණක් පහසුවෙන් අත්වෙනවා. චමෝද්ද රාජපක්ෂ ඔහුගේ 10 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කරමින් සිටින්නේ. ලකුණු 27කට එක් කඩුල්ලයි. පන්දු පිටේ වෙනසක් සිදු කරන ආරක්ෂිත හෙල්මටයක් රැගෙන බොහෝ විට පිතිකරුවා ආසන්නයේට පන්දු රකින්න යෙදවීමට තමයි උත්සාහ කරන්නේ. අවිෂ්ක සහ චමෝද්දගේ සාකච්ඡාවේ ප්‍රතිඵලය නායක අවිෂ්ක මේ පන්දුවරේ යැවීම සඳහා වැඩි වෙලාවක් ලබා ගන්නවා. මේ අවසන් පන්දුවේදී මේ සියල්ල සිදුවන්නේ. වමත් පිතිකරු විනුකර උපසිංහට එරෙහිව තමයි ආරක්ෂිත හෙල්මටයක් පැලඳ ෆෝවර්ඩ් ෂොට් ලෙග්ගේ පන්දු රකින්න ස්ථානගත කරන්නේ. ගුවනට මුසුකොරමින් යොමු කරු පුල් ටොස් පන්දුවට පාරක් එල්ල කරනවා. හොඳ ආපසු යොමු කිරීමක් නෙවෙයි, රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. එකවර ඒ අවසරයෙන් ලකුණක් ලබා ගන්නවා. දෙවන ලකුණ කරා දිව යනවා. ලකුණු දෙකක් අත් වෙනවා. ඒ සමගින්ම නිමාවට පත් වෙනවා තරඟයේ 37 වන පන්දුවාරයේ ලකුණු 137යි කඩලු 3කට මහානාම විද්‍යාලය කණ්ඩායම. මේ ගෙදර ඉන්න අලුත බැඳපු ජෝඩුවක්. මේ දෙන්න 4 දෙනා වෙලා. මේ ගෙදර ආච්චිසියයි තින්නවා. මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරෝ ඔක්කොම එකට ලොක්කු පවුලක්. දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංගල් රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංගල් රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. රවීන්ද්‍ර සිල්වා කැඳවා තිබෙන්නේ පන්දු යැවීම සඳහා. අනිවාර්ය පැය යැවිය යුතු මේ 10 වන පන්දුවරේ ආරම්භ කරන්න සූදානම් වන්නේ රවීන්. ඔහු කඩලු දෙකක් දවා ගත්තා. ලකුණු 38කට පන්දුවාර 9ක් යවමින් 137යි කඩලු 3යි ලකුණු පන්දුවාර 36කට. සෑම විටම රවීන් උත්සාහ කරන්නේ පායින් ඉවත ලකුණු ලබා නොදී පන්දු යවන්න. මේ ආකාරයෙන් දිගින් දිගට පන්දු යවුවොත් නෙගටිව් බෝලින් කියන අවස්ථාවට එන්නට පුළුවන්. හිතාමතා විශේෂයෙන්ම අවසන් පැයේ පන්දු යවනවා නම් පායින්ෙන් පිටත මම දැක්ක අවස්ථා කිහිපයකදීම රවීන් පායින්ෙන් ඉවතට තමයි හිතාමතා පන්දු යොමු කරනවා නම් විනිශ්චය කරන්න පුළුවන් නෙගටිව් බෝලින් හැටියට සඳහන් කරන්නට. වර පියවරක් ඉදිරියට පැමිණෙමින් ආරක්ෂාකාරීව පන්දු පිළිගත්තේ. වෙනුක ලකුණු 11ක් ලබාගෙන තිබෙනවා පන්දු 11කට මුහුණ දෙමින්. පවන් ලකුණු 10ක් ලබාගෙන පන්දුවට මුහුණ දෙන්නේ. පියවර කීපයක් ඇවිදමින් පහරක් එල්ල කරන්නේ. මිඩොන් හි පන්දුරක් ඉන්න පන්දුව රැක ගන්නවා. හැම විටම රවීන් උත්සාහ කරන්නේ පායින් ආක්‍රමණය කරන්න. දැන් මේ පන්දු තුනම යොමු කළේ පායින්ට පිටතින්. අපි බලමු මේ තරගයේ නැරඹීම සඳහා පැමිණ සිටින ප්‍රේක්ෂකයන් ආදරණීය දෙමව්පියන් මේ ක්‍රීඩකයන්ගේ ඉවර කෙටි පන්දුවට පසුපාදයට පැමිණ පුල් පහර ඩීප් මිඩ් විකට් කලාපයෙන් ප්‍රබල අන්දමින් පන්දුව රකින්නට උත්සාහ කළා. හැකියාවක් ලැබෙන්නේ නැහැ. ලකුණු 4ක් තමාගේ ප්‍රථම ලකුණු 4ක් කරගන්නවා පවන් රත්නායක. පන්දු 50කට මුණ දෙමින් 50 වෙනි පන්දුවේ තමයි රවින් පවන් ලකුණු 4 ලබා ගන්න. හතරේ සීමාව ආසන්නයේ ප්‍රශංසනීය උත්සාහයක් ඒ අවස්ථාවේදී හතරේ සීමාව ආසන්නයේදී. නමුත් රැක ගැනීමට ඉඩකඩක් ලැබුණේ නැහැ. මොක්ෂ සංකල්ප ප්‍රබල උත්සාහයක් දරුවේ අවස්ථාවේදී මෙන්න මා සඳහන් කළ දේ පායින්නේ නිවතට ඒ පන්දුව යොමු කරන්නේ නැවත වරක් රවීන්ද්‍ර සිල්වා.
ඔහු යව් පන්දු 5න් බලන්න පැහැදිලිවම ලෙග් ස්ටම්ප් එකට සෑහෙන ඉවතින් එක් දින තරඟවල නම් මේ නියත වශයෙන්ම වයිට් පන්දු. ඔහු යවන ලද පන්දු 5න් පන්දු 4ක්ම පායින් ඉවතට යොමු කළා. අවශ්‍ය උපදෙස් ලබා දෙනවා අවිෂ්ක මොකද්ද කළ යුත්තේ කියලා. අපි බලමු අවසන් පන්දුවත් පායින් ඉවතද පත්ත කරන්නේ රවින්. පැහැදිලි නැවතත් පායින් ඉවතට. නමුත් කඩළු රකින්නාට පන්දුව රැක ගැනීමට අවසර ලැබෙන්නේ නැහැ. උපක්‍රමය අසාර්ථක වෙන අවස්ථාවේදී අතිරේක ලකුණු 4ක් මහානාම විද්‍යාලයට. පන්දු ඔවරය අවසන්. මහානාම විද්‍යාලය 145යි කඩළු 3ක. So we are into the final few moments of this Group C encounter between Nalanda College and Mahanama College. Only 5 overs remaining in the last hour. And joining me to finish off the game is Oshada. Good evening to you. Yes, good evening to you too, Ranjika. Just 5 overs remaining in this game. Mahanama College in commanding position, but unfortunately lost that first innings, leading by 126 runs at the moment, which is not gonna matter at this stage of the game. So Chamudya is continuing his 11th over at the moment with two batsmen, Vinukuru Basingha and Pavan Ratnayaka, two very well experienced players for Mahanama. In fact, the backbone of this Mahanama College batting lineup. Pawan has been stuck for a long time. It has been a defensive fielding and bowling effort against Pawan Ratnayaka, preventing him from scoring any runs. Good ploy done by the Nalanda College bowlers and the skipper with the field setting and the lines and lengths. Is both the teams batted really well today. Even Nalanda College, they were 48 for the loss of 5 wickets when they came out today to bat. They batted really well, the lower middle order. All thanks to Mahima and Moksha, the two batsmen who set the rhythm for Nalanda College with the bat. And now Mahanama College just continuing that good work with the bat. 146 for the loss of 3 wickets. So it seems like it's a good track to bat on here at the second day. Oh, it might be some other tactics as well. Never know, but today batsmen have been able to get some runs on the board compared with yesterday. 15 wickets fell down yesterday, but today it's been only 8. That's how Flighted by Vinuka. This time no run. Quicker of the two in this partnership after the loss of Pavanta Veerasinghe. Finds the ball on the full, but no run there. 38 gone. Mahanama 147 for 3.
38 overs now completed. Mahanama College 147 for the loss of 3 wickets. Just 4 overs remaining for the day here at Nalanda College. It's getting a bit darker as well, but we had a good day of cricket both the days yesterday as well. We had plenty of cricket, some good exciting cricket from the two top teams in the Group C. Nalanda College number 1 and Mahanama at number 2. That's a full toss from Raveen, but Pawan couldn't get it away from the fielder. Yes, speaking of the highlights of yesterday's and today's play, yesterday we had back to the wall knock from Dilesh Tuduage. 53 runs he scored off 137 deliveries. It's a wonderful knock when they were down and out himself. And as we speak, Pawan Ratnayaka finds the gap this time. Wonderful stroke there, getting to the pit of the ball and drilling that through the cover region for a boundary. And 150 comes up as well. It was Pawan coming down the pitch, creating his own room, and he was confident enough to play it away from the fielder as well. 151 for the loss of 3 wickets at the moment. Navishka giving some instructions for Raveen. Wonder what the plan is for these last few overs. And getting back to that first innings from Mahanama College, it was a good partnership between Shavindu Kavind and Dilesh Tuduage. They batted well to save Mahanama from collapsing below 100. Somehow managed to push them to 175 with the seamer Jitesh Vasala taking 4 wickets and the left arm Dinat Samaravira taking 3 for Nalanda College. And later on yesterday during the tea session, after tea session, Nalanda College started off well with Avishka Pereira and Ranidu De Silva, both getting 29 runs in quick succession and just 5.1 overs. But that over from Nisal Akash to get those 3 wickets of Ranidu De Silva, Rashan Disanayak and Thamidu Kamala Surya turned things around for Mahanama College, and that followed by wickets of Raveen De Silva and skipper Avishka Pereira, which ended the day with 5 wickets down for Nalanda College. It was all down and out Nalanda College, but today morning we had Mahima Virakon scoring a wonderful half century and getting his team over the line and securing their unbeaten tag this season. It's a wonderful 2 days we had here at Nalanda as Vinuka gets another boundary away. That time Raveen once again to that leg side region. It was Vinuka Rubasinghe, the left-hander. Nicely played there. Just tapping it with the bat and the outfield doing the rest. There's some poor bowling from Nalanda College. In fact, from Raveen, conceded 51 runs in 11 overs almost. Bit of an expensive side as well. Raveen, we saw is tackling with Pawan and even Pavanta as well. Lots of full tosses as well. Last ball of this over. And easily dealt with to end the over. 39 gone, 2 overs left, 3 overs left in the day. It's 156 for 3. .39 overs completed. Pawan Ratnayaka and Vinuka Rubasinghe
out in the middle for Mahanama College in this second innings. Our second day of this tournament encounter, the Independence Day as well. Alright, Chamodya will bowl the 40th over of the day, down in the leg side that time. The run rate is as well of just almost 4 runs per over. That tells you how Mahanama College batsmen have been able to dominate this session of play. That's short pitch delivery. Will get a single. Chamodya taken 3 wickets in this match. 2 in the first and 1 wicket in this innings. Ravin also taking 3 in the match, 1 in the first innings and 2 in the second. The two seamers, however, wasn't as threatening as they were in the first innings. Both shared 7 wickets, with Jitesh taking 4 and Dineth taking 3. But in the second innings, they were touch expensive, and Jitesh especially struggling with his front foot. There's almost 12 or 13 no balls with the front foot. It tells you the story for Jitesh. He's been really good in the first innings, as we mentioned, 4 wickets, but this time around he was a bit wavered with his line and lengths, and even having problems with his front foot as well. So those are the things that, especially before the big match, or maybe coming to the crucial end of this first round of these Division 1 Under-19 tournament. So pretty soon it's the knockout stage is going to start. Nalanda College at the top and Mahanama at the second spot. That's a short pitch delivery, and that's whacked away from Pavan. We'll go all the way for a boundary. That is a poor delivery from Chamodya. Short, and Pavan doesn't need any invitation to go for a shot like that. He's a set batsman. There we go. Easy for Pavan Ratnayaka he needs to find that gap between the fielders, and he did that perfectly. Moves up to 25, and the score moves up to 162 as well for Mahanama College. 25 of 59 now. Pavan Ratnayaka is a bit stuck in the crease in the previous 5 to 10 overs, but now seems like he's getting a bit of touch out in the middle. And they're having some trouble finding the ball. Indeed. As players wait for the ball to be found. Take a look at the summary end of this Division 1 Group C encounter. The two heading teams in the group, Mahanama College, after being asked to bat first 175 all out, with Dilisha scoring that half century. Jitesh taking 4 wickets. In reply, Nalanda College 194 thanks to an unbeaten knock by Mahima. 82 for him, and Nisal, Devindu and Nathinda taking 3 wickets each. And reply, Mahanama currently 162 for 3, with Pavan scoring and a half century, and Pavan unbeaten on 25. So they have found the ball, and we're good to go. This is the last few overs for the day. On the bounce for Avishka. The partnership is 39 runs between these two batsmen, another valuable run partnership, but once again these should have come in the first innings for Mahanama. They were rattled out for 175. All these batsmen failed to get some runs on the board. Veduka Ruba Singh went down for just 7 runs. Pavan Ratnayaka 22
Pavanta Veerasinghe has just 6 runs in the first innings. And that's the end of the over as well. 40 overs completed. Mahanama College 163 for the loss of 3 wickets. මේ ගෙදරින් අලුත බැඳපු ජෝඩුවක් මේ දෙන්න 4 දෙනා වෙලා මේ ගෙදර ආච්චිසියයි තින්නවා මේ ගෙදර වැඩි හිටියෝ දරුමුණුපුරු ඔක්කොම එකට ලොක්කු පවුලක් දැන් ඔබේ පවුලේ සමාජිකයන් ගණනට ගැලපෙන ප්‍රමාණයේ සිංහ රයිස් කුකර් එකක් මිලදීගෙන විදුලි බිල අඩු කරගන්න. රයිස් කුකර් කිව්වට කිරිබත්, බුරියානි, සුප්, වටලප්පන් ඇයි එළවලු තම්බන්නත් පුළුවන්. සිංහ රයිස් කුකර් පවුලේ ගානට විදුලිය සුරකේ. We have a bowling change. Jitesh Vasala into the attacks. Struggled in his last over. It was a 10-ball over with 4 no balls. But he's brought back to bowl the penultimate over of the day. So 40 overs now completed, 163 runs on the board. Jitesh bowling his 5th over of the day, wicketless in this innings for 19. Very tall player as well, bowled really well in the first innings, of course, picked up 4 wickets. Dances down the track, Pawan, and drives that through the onside. Wonderful boundary there from Pawan. He played it without any effort. It was pure timing there from Pawan. Shows you the caliber of this player. There we go. A full length delivery from Jitesh with mid on mid of in position up in the circle. So Jitesh under a bit of pressure here. The first ball going for a boundary. Got to rethink about his length here. Pitching it full won't help him. Pawan is extremely good in that region, especially down the ground. That time through the covers, but got the protection there. Pawan seems to be in a hurry. We hammered that ball, but unfortunately found the fielder. 4 balls remaining in the over. Batsmen have enjoyed batting on the second day here at Nalanda College Grounds. Yesterday we saw 15 wickets fell, but today only 8. That's hammered away and it's pulled away from the field as well. This time it will go all the way for a boundary. This is good from Vinuka. It was a short pitch, really not much short. It was just touch short. And Vinuka Rupasinghe was quickly onto it. He knew exactly where the fielder was positioned. Was careful enough to play it away from the fielder. He moves up to 20s, 21 of 21 deliveries. The 9 runs from this over. Jitesh under an immense amount of pressure here. Guides that towards deep square for a single. Last wicket to fall was the skipper Pavanta for 60. Tried to push on, push for that 100. Fell to Ravin De Silva. This is top edge. Good catch from Avishka to get rid of his counterpart.
That's hammered down the ground once again. And it'll go all the way for a boundary. So this over has been a really good over for Mahanama College. As they scored 14 runs in 5 balls in this over. Let's have a look at that again. Once again, full outside the off stump, easy pickings. Pawan very strong down the ground. I mentioned that earlier as well. Cannot give him room outside the off stump. He'll prefer to go down the ground. Jitesh has been hammered down for all parts of the ground in this over. 22 fours in this innings of Mahanama College. There's been a dominating performance in the second innings by Mahanama College, scoring in excess of 4 runs per over throughout the innings. That shows how dominant this batting lineup is of Mahanama College. Missed out on the first innings, will be really disappointed with their performance, but I'm pretty sure they will take this confidence of this second innings, as Pawan keeps a strike for the final over. Expensive one from Jitesh, gone for 15. 41 gone, Mahanama 178 for 3. Forty-one overs completed. Mahanama College 178 for the loss of 3 wickets, and now we're approaching the last over for the day. Pawan on strike, 36. He'll try out some shots for sure with Venuk on the other end. Pawan will take his chances to go for a half century. We'll see. Just 14 more runs to get. He struck down 2 fours in the previous over, so he'll definitely try out his chances in this over as well. So Mahima will bowl the last over, bowling his 9th, none for 13. This is going to be interesting. We'll see what the approach of Pawan can be. Mahima will record 8 overs, 2 maidens. Nothing on that wickets column. Has been the story for Nalanda College bowlers in this second innings. Only 3 wickets down for 178. Alright, here we go, the last over for the day. Hammered it away, but found the field at that time with just a single. The off spinner into the attack. Mahima, the saviour of Nalanda College in this match, single-handedly got them over the line. Definitely he'll remember this innings. 82 not out, unbeaten. The end of the Nalanda College first innings. They'll be pretty happy with their efforts down in the order. 82 runs of 155 deliveries. It's wide outside the off stump, and good bit of fielding there. That was Jitesh in the field. Overall fielding has been really good from both the sides. We saw some catches drop down, but overall ground fielding has been excellent from both the teams. This you can expect from the 2 top teams, Mahanama College and Nalanda College, probably 2 best teams in the tournament. In Group C, of course, so you can expect some good ground fielding, sharp catches as well. Time Mahima just firing it on to the batsman. Last 2 balls of this over and for the day as well. Nalanda College will walk off the ground pretty happily with the first innings victory, securing their unbeaten run in this first round of this tournament. Mahanama College played 5 matches, 5 first innings victories. This will be their first innings loss in the tournament.
That too, I think it was there for them to get to that victory, but just let it go away. So everyone on the boundary on the leg side. We have 1, 2, 3, 4, 5 on the leg side and 2 on the off side. But he hits it straight back past the bowler boundary to end the over for Pawan Ratnayaka. That will take him to 41, and that will be stumps on day 2 in this Group C encounter between Nalanda College and Mahanama College. Nalanda College grinding out a tough first innings victory against Mahanama and maintaining their unbeaten tag intact. Definitely, Nalanda College will be pretty happy with their efforts. Batted really well in that second inning, especially that middle order coming into play. It's a good sign going to the deep of this tournament, knowing that the middle order is capable of rescuing an innings. There we go. Avishka Pereira, happy captain, very athletic, very energetic captain. He'll be pretty happy with the efforts. So there we go, that's the result, the official result, match drawn, but Nalanda College won on first innings. Those are valuable points there for Nalanda College. They'll secure their unbeaten legacy in this first round of the game. There we go. Will boost up their confidence going into the big match as well on 7th and 8th at SSC against Nalanda College. And Mahanama College will be pretty disappointed with their efforts. In the first innings they were rattled out for 175, but in the second innings they showed their capabilities with the bat by scoring 184 runs. Take a look at the batting card of Mahanama College in the second innings. Wonderful half century by Pawan Veerasinghe, a 60 for him, and Pulshan Rohana scoring that 37. And unbeaten on the crease was Pawan Ratnayaka with 41, and Vinukarupa Singh on 23. 184 for 3 in 42 overs. It was a dominating performance from Mahanama College in the second innings. And having a look at the bowling performance from Nalanda College, nothing much to talk in the second innings. It was Ravin De Silva who picked up 2 wickets for 51 in 11 overs, and Chamodya picked up 1 wicket for 38 runs in 12 overs as well. So the first wicket fell down for 8, but since then the Mahanama College picked their pace up with the bat 81, and then the third wicket falling down at 123 for with 19 extras, and in 42 overs Mahanama College scored 184 for the loss of 3 wickets. The college coach were pretty happy with their efforts. Ravin De Silva picked up 2 wickets, bowled really well. These are the session highlights of the third session of day 2. It was Pawan Veerasinghe who dominated that session with some lusty blows towards that offside. Wonderful to see. It was a really good knock, controlled knock from the skipper. This is a wicket from Ravin De Silva, but still it didn't stop Pawan Veerasinghe from scoring, getting to his half century. And he tried to keep going, and this is a really good catch from Avishka. And then it was Rupa Singh and Pawan Ratnayaka who got together, got a few boundaries away until the day's end, saw off the day and made sure that they are safe. Yes, wonderful 2 days of cricket. Mahanama College in their second innings, 184 for the loss of 3 wickets in 42 overs with 2 sixes and 23 fours in the innings. And Mahanama College once again 184
They were rattled out for 175 in the first innings. But that's how the cricket is. So having a look at the match summary, Mahanama College 175 all out in the first innings. Dilisha Tudua gave us the standout performer out of the lot. 53 of 137. Jitesh bowled well, 4 for 45, and Dinet, the other pace bowler, picked up 3 wickets for 34 as well. Nalanda College in reply, 194, getting to that first innings victory in 67.3 overs with Mahima 82 of 155 and Moksha 33, a valuable partnership between the two batsmen. Nisal picked up 3 wickets and David picked up 3 wickets as well for 48 runs. And then Mahanama College in the second innings, 184 for the loss of 3 wickets in 42 overs with Pavanta 60 of 94 and Pavan his counterpart 41 of 67. Ravin picked up 2 wickets for 51. Shamodya 1 wicket for 38. And that's how the game ended with Nalanda College winning the first innings. So next match lined up through batsman.com and papare.com joint production 6th and 7th February at Mattegoda is Piliyandala Central College taking on St. John's College Jaffna. It's a Division 2 match. It's we cover every time when Jaffna comes down to Colombo. So this match will be on 6th and 7th. And that's it from the Nalanda College Grounds. Thank you all for joining us at this live coverage. So on behalf of the production crew and the technical crew, it's thank you and good night.